Yes, ladies and gentlemen, it's finally the final day. After all this time, we've come a long way from where we started, and it's the final day of Dynami Raid 2021, presented by IronSide Gaming alongside Maximum Esports and Recursion X being strategic partners, guys. So we've come through a long way. It's been so long, like so much. There's so much hard work and time spent on this event, and all of that is going to pay off today because this is the finals. We've got 6 matches to go through. This is a final match, and I'm pretty sure everyone's quite excited. We've got 16 teams competing each other after getting filtered from all those rounds, from the group stages, from the quarterfinal stages, from the semi-final stages that was held yesterday, and finally the final stage, guys. So I'm pretty sure everybody is super pumped up to see what's going to happen, what's going on right now, and I mean the match is in progress right now as well. So we'll be jumping into that quite soon. But before that, guys, we've got our IronSide Gaming here, guys, and also our guest viewer for the day. We've got Cole Breeze. So I think I'll hand over the mic to the main man over here. We've got IronSide Gaming. What's up, Iron? ඉතින් කොහොමද කට්ටිය ඉතින් ඔයගොල්ලෝ සෙට්ලා ඉන්නේ ඩයිනමි රේඩ් එකේ ලාස්ට් රවුන්ඩ් එකේ කියන්නේ ග්‍රෑන්ඩ් ෆිනාලේ එකට 2021 එකේ ඉතින් අපිත් එක්ක සෙට්ලා ඉන්නවා කෙලිම බේස් ප්ලේට් and අපේ ගෙස්ට් ස්ට්‍රීමර් මේ මැච් يعني මැචස් 30කට ඉන්නේ අපේ කෝල් බ්‍රීස් ගේමින්. ඉතින් අපේ ගෙස්ට් ස්ට්‍රීමර්ස්ලා ඇත්තටම සමහර විට කෝල් බ්‍රීස් 6ෙම ඉන්න පුළුවන්, සමහර විට කට්ටිය يعني මාරු වෙවි චේන්ජ් වෙන්න පුළුවන් අපේ ගෙස්ට් ස්ට්‍රීමර්ස්ලා. ඉතින් කෝල් බ්‍රීස් මොකද වෙන්නේ? ග්‍රෑන්ඩ් ෆිනාල් එක මොකද ඔයාට හිතෙන්නේ? කොහොමද ෆීල් වෙන්නේ ඔයාට? දැනටමත් අපි පටන් අරන් තියෙන මැචස් මැච් එකේ යන ගමන් ඉන්නේ පළවෙනි මැච් එකේ රංගල් එක. මත් ඇත්තරම හයි හැමෝටම ඔන්න හයි. ඉතින් ඇත්තරම මේ එක්සයිටඩ්. ඉතින් මං හිතන්නේ ගොඩක් රවුන්ඩ්ස් වලට පස්සේ ගොඩක් ලොකු මැචස් වගේකට පස්සේ ඉතින් මං හිතන්නේ අන්තිමේදී 16ක් තෝරගෙන ඔන්න 16ක් ඉන්නවා ෆයිනල් එකේ. මං හිතන්නේ හොඳම ලංකාවේ හොඳම කියලා කියන්න පුළුවන් ටීම්ස් 16ක් ඉන්නේ. ඉතින් මං හිතන්නේ මාත් එක්සයිටඩ්. මොකද්ද මෙතන දැන් මේ මැච් මේ මැප් 6ක් පුරාට වෙන්නේ මොකද්ද කියලා බලන්න, කවුද වින් කරන්නේ කියලා බලන්න තමයි මාත් බලාගෙන ඉන්නේ ඇත්තරම. ඉතින් අනිවාර්යයෙන්ම කෝල් බ්‍රීස් වගේම ඉතින් බේස් ප්ලේට් ඒ වගේම අපි පිටිපස්සෙන් ප්‍රොඩක්ෂන් ටීම් එක, එතකොට මැක්සිමම් එක, රිකර්ෂන් එක්ස් එක, එතකොට අයන්සයිඩ් ටෙක්නිකල් ටීම් එක, එතකොට අපේ බලන් ඉන්න හැමෝම එකතු කරගෙන අපි යමු මැච් එකට. හැබැයි මැච් එකට යන්න කලින් අපිට පොඩි අපේ ෆිනාලේ ගැන පොඩි විස්තර ටිකක් කියන්න තියෙනවා. අපේ මොනවාද මැප්ස් යන්නේ, කවුද අද කම්පීට් කරන්නේ, ඒ මැප්ස් 6. ඉතින් අපි ඒව බලන්නත් ඕනේ, ඒගොල්ලන්ට පෙන්නන්නත් ඕනේ. අපි අනිවාර්යයෙන්ම යනවා කෙලින්ම මැප්ස් 6 බලන්න. මුලින්ම මැප්ස් 6 පටන් ගන්න මෙන්න මෙහෙමයි. පළවෙනි මැප් එක ඉඳන් අපි ඕගොල්ලන්ට කියන්න අපිට කියන අපේ පේජ් එක ලෝඩ් වෙනකන්. ඉතින් හරි, මම හිතන්නේ පළවෙනි මැප් එක කෙලින්ම තියෙන්නේ එරංගල් එක. ඒ කියන්නේ අපි චුට්ටක් පරක් වුණා. හැබැයි එරංගල් එක තමයි පළවෙනි මැප් එක. දෙවෙනි මැප් එක තියෙන්නේ සැන්හොක් එකක්. තුන්වෙනි මැප් එක තියෙන්නේ මිරාමාර් එකක්. කියන්නේ වෙනද වගේ නෙමෙයි, වෙනද මැච් 3යි තිබ්බේ කාලින් රවුන්ඩ් වල, ක්වොලිෆයර්ස් වල, එතකොට ක්වාටර් ෆයිනල්ස් වල, සෙමි ෆයිනල්ස් වල තිබ්බේ. ඒ කියන්නේ මැප්ස් 3යි. හැබැයි මේකේ මැප්ස් 6ක් යනවා රෑන්ක් ටූර්නමන්ට් එකක් හින්දා. මැප්ස් 6 වැටලා තියෙන්නේ මෙහෙමයි. ඉතින් තුන්වෙනි මැප් එකේ තියෙන මිරාමාර් මැප් එක, හතරවෙනි මැප් එක විකෙන්ඩි මැප් එක, ඊට පස්සේ ආයෙමත් තියෙනවා අපිට මිරාමාර් මැප් එකක්, ඊට පස්සේ ආයෙමත් එරංගල් එකක් තියෙනවා. ඉතින් හැමෝම ඉතින් එක්සයිටඩ් වෙලා ඇත්තේ මැච් එක කොහොමද දැනට පටන් ගන්න තියෙන්නේ, කොහොමද යන්නේ කියලා බලන්න. අපි ඒකටත් යනවා. අපි ටක් ගාලා යන්නත් කලින් අපිට කවුද අද කම්පීට් කරන්න කියලා බේස් ප්ලේට් කියාවි. කවුද අද ඉන්න ටීම්ස්, කවුද කම්පීට් කරන්නේ බැටල් ග්‍රවුන්ඩ් එකේ ඇතුළේ දැනටමත්. ඉතින් අපි යමු ටක් ගාලා ෆයිනලිස්ට්ලා කවුද බලන්න. ඩයිනමි රේඩ් එකේ 2021 එකේ ෆයිනලිස්ට් ටීම් එක තමයි මේ ඉන්නේ කෙලින්ම. ෆයිනලිස්ට් ටීම්ස් ටික මෙන්න බේස් ප්ලේට් ඉතින් ඔයාලට තමයි බාර දැන්. Yes, guys. So I mean, I just before we came here, I told you guys we've got the 16 teams, and these are the teams. These are the finalist teams out of all those stages. They've done so much. There's so much commitment and all that. And out of all those players, these are the teams that made it into the finals, into the grand finale of Dynami Raid 2021. We've got WG Soldiers Esports. We've got NA Team SL. We've got Noob Alliance 2D Cold Force. We've got Maximum Esports SL Family. We've got Maximum Esports Team Maximum.
we've got WG 24K Gold, and we've also got B2R Team Nasty, WG Team Radicals, WG B2R, NA Cold Blacks, Team Seals, Mess, DXG Bloodthirsty, Noob Alliance, ISSL, WGTR Black Cats, WG Bullet Tracks, and Maximum Esports DXG2TM. So these are the finalist teams, guys. I think all of them have to compete in the six matches that IronSide foretold earlier, and I'm pretty sure all of these teams are quite prepared to what's going to come next. And I'd like to hand over the mic back again to IronSide Gaming. ඉතින් අනිවාර්යයෙන්ම බේස් ප්ලේට් කිප විතර මෙන්න ටීම්ස් ටික මෙන්න ටීම්ස් 16 මේගොල්ලෝ තමයි අද බැටල් ග්‍රවුන්ඩ් එකේ කම්පීට් කරන්නේ දැනටවත් පටන් අරන් තියෙන්නේ. ඉතින් අපි යමු ටක් ගාලා පොයින්ට් සිස්ටම් එක අපි හැමදාම කියනවා වගේ මේක SLESA පොයින්ට් සිස්ටම් එක. ඒ කියන්නේ GLK එකෙන් අප්රූව්ඩ් පොයින්ට් සිස්ටම් එක. ඉතින් ඔයගොල්ලෝ ඒක අපි එකින් එක කියන්න ඕනේ නැහැ. අපි ටක් ගාලා ඒ පේජ් එකට ගිහිල්ලා අපි ඔයගොල්ලන්ට පේනවා පොයින්ට් සිස්ටම් එක කොහොමද කියන්නේ කියලා කොහොමද යන්නේ කියලා. ඉතින් කිල් පොයින්ට් එකට මෙච්චරයි. ඉතින් ප්ලේස් ඔන් පොයින්ට් වලට මේ විදිහට තමයි පොයින්ට්ස් යන්නේ. ඉතින් අපි ටක් ගාලා යන්න ඕනේ දැන් අපේ ෆයිනල් ඉන් ගේම් එකට. ඉතින් ෆයිනල් ඉන් ගේම් එකේ එරංගල් මැප් එක දැනටමත් අපි ඒ කියන්නේ කට්ටිය ඔක්කොම ස්ටාර්ට් කරලා තියෙන. ඉතින් අපි යමු ටක් ගාලා බලන්න. ඉතින් අපේ ෆයිනල් එකේ ෆස්ට් මැච් එක එරංගල් එක ටක් ගාලා බලන්න. Right, I think it's quite visible for us right now. Yes, guys, I think 2 of the teams are already eliminated, but we've still got 14 teams with a total of 47 players. And I think we've got Team Rad here. They've got 3 casualties. I think most of these teams, although they have not completely, they haven't got wiped off completely. They've got certain casualties in the process. So right now, so far, it won't be much of a problem because the zone is quite large for the moment. But later on in the game, it's going to be quite a problem because numbers do matter in the final round because manpower is everything when it comes to this. And I think we've got Cold Blacks here in a bit of a tough situation, right, IronSide? අනිවාර්යයෙන්ම මම හිතන්නේ දැනටමත් කෝල් බ්ලැක්ස් ලගේ එක්කෙනෙක් කිල්ලලා ඉවරයි. ඉතින් තව කෙනෙක් මම හිතන්නේ වාහනෙන් වැටලා මම හිතන්නේ නොක් වුණා. ඉතින් මම හිතන විදිහට දැනටමත් ටීම්ස් දෙකක් එලිමිනේට් වෙලා ඉවරයි 16න්. මම හිතනවා කවුද කියලා අපි බලමු ඉස්සරහට. ඉතින් කවුද එලිමිනේට් වෙලා තියෙන්නේ කියලා. ඉතින් දැනටමත් මම හිතන්නේ පේස් 3 එකත් ඉවර වෙන්න ළඟයි. ඉතින් අපි බලමු පේස් 3 එකේදී කවුද ඉතුරු වෙලා ඉන්න ටීම්ස් කියලා. මේ වගේ මේ ඔයගලන්ට පේන්නේ ඉතුරු වෙලා තියෙන ටීම්ස් තමයි. මම හිතන්නේ TR ලා ඉන්නවා, FL ලා ඉන්නවා. ඉතින් ඒ වගේ ගොඩක් කට්ටිය ඉන්නවා. තාමත් ටීම්ස් 14ක් ඉන්නවා. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. දැනටමත් වලි නම් පටන් අරන් නැහැ. දැනට වලි නැහැ. මම වලි තිබිලා තියෙනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් දැනටමත් අපි බලමු ගිහිල්ලා කවුද එලිමිනේට් වෙලා තියෙන්නේ කියලා. මම හිතන්නේ එලිමිනේට් වෙලා තියෙනවා 2D සෙට් එක. එතකොට BTX සෙට් එක තමයි එලිමිනේට් වෙලා තියෙන්නේ. ඉතින් ටීම් නම්බර් 10 එකෙත් මම හිතන්නේ ලාස්ට් මෑන් ස්ටෑන්ඩින් ඉතින් රෙඩ් ගාසියා විතරයි ඉන්නේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. කෝල් බ්‍රිස් මොකද හිතන්නේ ඔයාට? මේක මැද්දෙම කෙලින්ම ඩ්‍රොප් එකක් තියෙනවා. මොකුත් නැහැ හැබැයි. අනිවාර්යයෙන්ම මං හිතන්නේ ඔන්න දැන් එරංගල් එකේ මං හිතන්නේ අපේ ෆස්ට් මැප් එකේ ඉතින් තාම මං හිතන්නේ ප්ලේයර්ස්ලා අද දවසේ වෝමින් අප් ඇත්තටම මේ තාම වෝමින් අප්. නමුත් මං හිතන්නේ ගොඩක් ටීම්ස් හොඳට ප්ලේ කරා. අපි දැක්ක මේ වෙනකන් අපි ඔයගලන්ට නොපරන අපි පොඩ්ඩක් බලන් හිටියේ මැච් එක. ඉතින් ගොඩක් හොඳට ප්ලේ කරා. ඉතින් ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ කොහොමද මේක ප්ලේ කරන්න ඕනේ කියලා. ඉතින් නමුත් මං හිතන්නේ තාමත් සමහර ටීම්ස් හම්බුනේ නැහැ මේ සීරීස් එක පුරාවට. තාම මේ ෆස්ට් ටයිම් තමයි මේ සමහර ටීම් හම්බෙන්නේ. මොකද ඒගොල්ලෝ එක ගෲප්ස් වලින් ආපු හින්දා. ඉතින් නමුත් මෙතනදී මං හිතන්නේ පොඩ්ඩක් ටීම්ස් කොහොමද මොනවාද මේ ටීම්ස් කරන්න කියන එක ගැන පොඩි අවබෝධයක් ගන්න සමහරට මේ ෆස්ට් මැප් එක අනිවාර්යයෙන්ම ටීම්ස් යූස් කරයි කියලා මට හිතෙනවා. ටීම්ස් 16ක් ඉන්න හින්දා එක මැප් එකක් පෙරදුනා කියලා, එක මැප් එක early elimination එකක් වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් මොකද මැප් 6ක් පුරාවට හොඳ kills ප්‍රමාණයක්, ඒ වගේම එක win එකක් හරි දාගන්න පුළුවන් වුණොත් මං හිතන්නේ හොඳ place එකකට එන්න පුළුවන්. ඊට පස්සේ final maps දෙකේ යනකොට අනිවාර්යයෙන්ම තීරණයකට එන්න ඕන අපි මේකේ මොනවද කරන්නේ, අපි මේක කොහොමද play කරන්න ඕනේ කියන එක අවබෝධයක් තිබුණා නම් මං හිතන්නේ මොන හරි දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. නමුත් අනිවාර්යයෙන්ම
පුළුවන් නම් මේ මැප් 6 පුරාවටම හොඳ කිල්ස් 4 හිටියානම් ඉතින් අනිවාර්යයෙන්ම තමන්ගේ වින් එක මේ ඩයිනමික් රේඩ් ටූර්නමන්ට් එකේ වින් එක ගැන එච්චර ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔන්න මෙතනත් මම හිතන්නේ ෆයිට් එකක් පටන් ගන්න තියෙන්නේ. මම හිතන්නේ සියුස් ටීම් එකේ සියුස් ඩූම් මම හිතන්නේ සෑහෙන ලොකු ඇටැක් එකක් එල්ල වෙනවා. B2R ෆුල් ටීම් එකම ඔන්න සියුස් ඩූම් මේ ගේ ඇතුලේ පොඩි ගේ ඇතුලේ වට කරන් ඉන්නේ. ඉතින් බලමු සියුස් ඩූම් මෙතනින් බෙල්ලා බේරිලා කියන්නත් කලින් මම හිතන්නේ සියුස් ඩූම්ට නේඩ් එකක් වදිනවා. මම හිතන්නේ සියුස් ඩූම්ගේ මම හිතන්නේ සියුස් ඩූම්ට අනිවාර්යයෙන්ම මෙතනින් එලිමිනේට් වෙන්න වෙයි කියලා මට හිතෙනවා. නමුත් මොකද සියුස් ටීම් එකත් අහල පහල කරන්නේ නැහැ. ඉතින් ඒගොල්ලොත් මම හිතන්නේ නැහැ මෙතනට එයි කියලා. මොකද ෆුල් ටීම් එකක්ම පුෂ් කරන හින්දා. ඉතින් නමුත් මම හිතන්නේ ඒක සියුස් ටීම් එකේ අවසාන නෙමෙයි. එක්කෙනෙක් දැනටමත් කිල් වෙලා ඉන්නේ. ඉතින් මේ දෙවනි කෙනා මම හිතන්නේ මම දැකපු හැටියට. ඉතින් මම හිතන්නේ මෙතනත් ඔන්න තවත් ටීම් එකක් මෙතනලා බලාගෙන ඉන්නේ මොන වගේ දෙයක් කරන්නද කියලා අපිට තාම හිතා ගන්න අමාරුයි. ඉතින් මෙතන මම හිතන්නේ තවත් හැම තැනම වගේ දැන් ඔන්න ෆයිට්ස් ටික පටන් ගන්න තියෙන සියුස් ඩූම් ට්‍රයි එකක් දෙනවා යන්න. නමුත් මම හිතන්නේ කොල්ලට ඒක එච්චර ලේසි නැහැ. නමුත් මම හිතන්නේ ලූට් ටික තියෙන්නේ ඕපන් එකේ. ඉතින් ඒ හින්දා ලූට් කරගන්න එක නම් ලේසි වෙන්නේ නැහැ. මම හිතන්නේ THG ටීම් එකත් වාහනේ කුඩු වෙලා සම්පූර්ණම ටීම් එක එලිමිනේට් වුණා වගේ තමයි මම දැක්කේ. මම හිතන්නේ මම දැකපු දේ හරි වෙන්න ඕනේ. නැහැ මම හිතන්නේ 3 දෙනෙක් තමයි එලිමිනේට් වෙන්නේ. එක්කෙනෙක් දැනටමත් බේරලා ඉන්නවා. මාෆියා YT. ඉතින් බලමු එයාට මොන වගේ ගැලවීමක් මෙතනින් තියෙයිද. මෙතනින් යන්න පුළුවන්. මම හිතන්නේ WGSL W Soldiers team එක තමයි මම හිතන්නේ එතන මම හිතන්නේ අතේ තියෙන වෙපන් එකේ හැටියට අපිට පේනවා කවුද මෙතන වැඩේ කරලා තියෙන්නේ කියලා. මේ බැට්මෑන්ගේ අතේ තියෙන වෙපන් එක නේද බේස්ලේ. Definitely. I mean, it's a DP after all. So a DP is quite deadly when it comes to exploding vehicles. Yeah. Obviously, yes. I think a lot of these teams, they are probably just going in for those long range sprays, just trying to damage each of those enemy teams as much as possible. Although they are not gonna go in for a direct push, because a direct push right now in a competitive level like this is sort of a bad idea. The zone is getting smaller and smaller by second, and a lot of these teams closing up on each other, each of them very, very close to each other. Right time. අනිවාර්යෙන් මම හිතන්නේ මෙතන දැනටමත් SL YouTube තවත් නොක්කයක් මම දැන් ඒක නොක්කයක් නෙමෙයි කෙලිම ටීම් එලිමිනේෂන් එකක් වෙලා තිනවා කෙලිම CB සෙට් එක උදේ පාන්දර ඒ කියන්නේ early eliminate එකක් වුණා. ඉතින් මෙතන මම හිතන්නේ යහපැත්තෙන් විල්ලා තිනවා අපේ කවුද මම හිතන්නේ එතනම හෙඩ් ෂොට් එකක් කෙලිම ISSL අස්වින්ගේ nice head shot එකක් මම හිතන්නේ විදිහට කාර්ද අපේ SL YouTube ට මම හිතන්නේ ගොඩක් දුර ඉඳන් මම හිතන්නේ ගැහුවේ ඒක මම මේ ළඟපාත මම හිතන්නේ SS මේ ඉතින් ISSL සෙට් එක මම හිතන්නේ ළඟපාත ඉඳලා තමයි මම හිතන්නේ දැනටමත් කැලුම් කිල්ලලා තිනවා. මං හිතන්නේ විතර 3 දෙනාගෙන් මං හිතන්නේ ලොකු ගේමක් ගහලා තිනවා. ටීම් කිල්ස් 8ක් තිනවා කොල්ලොන්ට. ඉතින් ISSL සෙට් එකට ඉතින් අපි හිතමු මේගොල්ලන්ට ඉස්සරහට යන්න හැකි වේවා කියලා මේ කිල්ස් 8ත් එක්කම. ඉතින් මං හිතන්නේ යහපැත්තෙන් SL ලගේ සෙට් එක මං හිතන්නේ දැනටමත් ස්ට්‍රගල් කරනවා. මෙතනින් කෙලිම zone එකට පුෂ් කරන දැනටමත් zone එක 5th pace එක ඇවිල්ලා තියෙන zone එකේ. ඉතින් අපි බලමු දැනටමත් කවුද zone එක ඇතුළට කියලා. ඉතින් මං හිතන්නේ B2 වාලා සෙට් එක ඇතුළේ ඉන්නේ WGSLDR ලා සෙට් එක ඇතුළේ ඉන්නේ. මං හිතන්නේ ISL සෙට් එක එක්කෙනා යනවා කෙලින්ම zone එක පුෂ් කරගෙන යනවා. මං හිතන විදිහට මේගොල්ලෝ මෙතනට රෂ් එකක් දෙන්න ඕන නැත්තම් මෙතන මේගොල්ලෝ මෙතන ස්ලොප් එක අල්ල ගන්නවා. මං හිතපු විදිහට මේගොල්ලෝ ස්ලොප් එක අල්ලගත්තා. හැබැයි මෙතන පට්ට ඕපන් සීන් එකක් තියෙන්නේ. පට්ට ඕපන් සීන් එක මේගොල්ලෝ ස්ලොප් එක අල්ලගත්තා. බලමු මොකද වෙන්නේ කියලා. මම හිතන්නේ දැනටමත් ඒගොල්ලන්ගේ වාහන බ්ලාස්ට් වෙන්න ඕන වෙන්නේ. මම හිතන්නේ වාහන බ්ලාස්ට් කරන්න ඉද කියලා අපිට තාම හිතා ගන්න අමාරුයි. මම හිතන විදිහට 2TM ලගේ සෙට් එක 2TM අපි පෙන්නයි කියලා කරා 2TM සෙට් එක මතන මෙතන වෙනම ගේමක් දෙන ගමන් තියෙන්නේ 2TM සෙට් එක මතන back to lobby උනා 24k ලගේ. අතින් මම හිතන්නේ ඒ වෙලේ අපි බලනවත් එක්කම මම හිතන්නේ ඒ සෙට් එක කිල් 4ක් එක්කම 24k ලට කිල් 4ක් සිකේ කරගන්න පුළුවන් වුණා 2TM සෙට් එක එලිමිනේට් කරලා. ඉතින් මෙතන මම හිතන්නේ ලොකු වලියක් යනවා. තාමත් ටීම්ස් 11ක් ඉන්නවා. alive 32 alive ඉන්නවා. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. දැනටමත් ටීම්ස් 5ක් එලිමිනේට් වෙලා ඉවරයි. මම හිතන්නේ දැනටම රෙඩ් ගාසියට මෙතන වෙනම ස්ප්‍රේ එකක් කරනවා. මම හිතන්නේ 4 වටේම මම හිතන්නේ බලමු රෙඩ් ගාසියා තමයි මේ ටීම් එකේ ඉන්න ලාස්ට් මෑන්. ඉතින් ලාස්ට් හෝප් එක රෙඩ් ගාසියා පළවෙනි මැප් එකේදී බලමු මොකද වෙන්නේ කියලා. බේස් ප්ලේට් Definitely. I mean, it's finally coming to a closure, I guess, because
Right now, this is the moment that each of these teams. This is the moment that each of these teams fight for compounds, fight for the better ground. I think a lot of them are very, very close to each other. They are closing in on each other as well. So many shots played by each of these teams. As you can see, guys, damage numbers just popping out of all sorts of areas. I think we've got Team WG here. We've got Team number 7 over there, and two teams getting wiped off at the same time. I think Team SL and Team SL and Team Zeus getting wiped off at this. I'm not sure if Team Zeus is completely wiped off, but as it was, I think two teams somehow got eliminated, and a lot of teams. We've still got 8 teams and a total of 21 players, guys. So this is very, very different from what we saw in the previous matches, guys. It's getting heated up second by second. Everybody's gonna come into the zone. I think it's gonna be quite chaotic. Everybody's gonna just be so aggressive because this is the final match after all. They've got so much to fight for, and I'm pretty sure that is what each of these teams are doing. Team ISSL being aggressive as always, taking in a couple of knocks there. We've still got Team L&D here. We've got Team number 6 there. We've got a lot of these teams. Team ISSL still holding down the fort here. I think this is sort of a risky move, but given that they have to rotate into the zone as well because they've got a team behind them, so it's quite risky. But if given that they could rotate soon, it won't be much of an issue yet. And I think 24K is in a bit of a trouble there. They are right outside the zone. A lot of teams just moving inside. Team ISS will just save that buggy to just move into the zone, and they're going to rush into team number 3. Right, ball please. It's going to be a strike. හැමතැනම මම හිතන්නේ හැමතැනම මේ සෝන් එකත් එක්ක මම හිතන්නේ සෑහෙන ක්‍රීඩකයෝ පීඩනයකට ලක් වෙලා තියෙන බවක් අපිට පේනවා. ඉතින් මෙතන මම හිතන්නේ ISSL ටීම් එක full struggling. ඔව් මම හිතන්නේ ISSL ටීම් එකට යන්න තරක් නැතුව මම දැක්ක මේ සෝන් එක පුරාවටම මම හිතන්නේ ඒගොල්ලෝ සෑහෙන struggle වෙනවා. ඉතින් මම හිතන්නේ අන්තිමේදී soldiers ලා ඉන්න ඉස්සරහට තමයි කෙලින්ම ආවේ. නමුත් මම හිතන්නේ එතන සෑහෙන soldiers ලා damage එකක් කරන්න පුළුවන් වෙනවා. නමුත් මම හිතන්නේ එතන survive වෙන්න බැරි වෙන ISSL ටීම් එක යනවත් එක්ක මම හිතන්නේ මෙතන B2R වලට හොඳ place එකක්. මම හිතන්නේ ඒගොල්ලෝ මේ සෝන් එකේ හොඳම place එක තමයි මම හිතන්නේ මේ වෙනකම් අල්ලන්නේ. නමුත් මේගොල්ලන්ට දැන් මෙතන තියෙන සෝන් එක නැහැ. නමුත් මම හිතන්නේ එතන ඒගොල්ලෝ දැනටමත් සෑහෙන ලොකු ඩැමේජ් එකක් කළා. සෑහෙන කිල්ස් ප්‍රමාණයක් අරගෙන තියෙන. ඉතින් ඒගොල්ලන්ට මම හිතන්නේ වින් එකට try එක දෙන්න විතරයි මෙතන තියෙන්නේ. මම හිතන්නේ මොකද අනිත් හැම ටීම් එකක්ම සෑහෙන ඩැමේජ් වෙලා මම හිතන්නේ ටීම්ස් 3 ඉතුරුලා තියෙන්නේ. අනිත් ටීම්ස් දෙකේම මම හිතන්නේ එක්කෙනා මේ ටීම් එකෙන් ෆුල් ටීම් එකම ඉන්නවා. ඉතින් නමුත් මේ වෙලාවේ මම හිතන්නේ V2R ටීම් එකට easy task එකක් තියෙන. ඉතින් ඒගොල්ලන්ට තියෙන්නේ කොහෙද enemies ලා ඉන්නේ කියන එක හොයාගන්න විතරයි. ඔන්න අපි final 3 teams වලට අවිලා තියෙන්නේ. players ලා 6 දෙනෙක් අපේ Dynami Raid tournament එකේ first final එකේ මම හිතන්නේ V2R team එක මේ වෙනකන් ඒගොල්ලන්ගේ zone ඒගොල්ලන්ගේ placement selection ඒගොල්ලෝ කොහෙටද යන්නේ කොහෙද අපි ඉන්නේ කොහෙද බලන්නේ අපි ඉස්සරහට යනවද නැද්ද කියන එක හොඳටම කරලා තියෙනවා මේ වෙනකන් අපිට ඒක පේනවා හොඳටම. මොකද අනිත් හැම team එකක්ම zone එකේ struggle වෙනකොට V2R team එක මම හිතන්නේ මෙතන easy kills ටිකකුත් දාගෙන easy win එකකට යන්න උපරිම try එකක් දලා. ඉතින් බලමු මෙතන මම හිතන්නේ තාමත් අපිට හිතා ගන්න බෑ. තාමත් players දෙන්නෙක් alive ඉන්නවා. I think අපි බලමු මෙතන මේක B2R team එක මොන වගේ fight එකක් දෙයිද කියලා. IronSide මොකද හිතන්නේ මේ ගැන? මං හිතන්නේ දැනටවත් president මං හිතන්නේ guest firing ගහන කොහෙද ගින්නේ කියලා හොයාගන්න කට්ටිය මං හිතන්නේ තාම කාටවත් හරියටම exactly කොහෙද location එක enemy ඉන්නේ කියලා හොයාගන්න අමාරුයි. B2R වලට බලමු මොකද වෙන්නේ කියලා. මං හිතන්නේ SLDR ලත් මං හිතන්නේ අතන ලොකු ගේම් එකක් දීලා තමයි zone එක ඇතුළට ආවේ. SL ලත් ඒ වගේම තමයි ලොකු ගේම් එකක් දීලා තමයි zone එක ඇතුළට ඇවිල්ලා තින්නේ. මං හිතන්නේ මෙතන පොඩි වාසියකට තින්නේ B2R ලගේ 4 දෙනාම ground එකේ දැනටමත් ඉන්න හින්දා live. දැන් බලමු මොකද වෙන්නේ කියලා. මං හිතන්නේ SLDR ලගේ එක්කෙනෙක් හරි. ඒ කියන්නේ SLDR ගේ තනි player B2R ලගේ මේ පැත්තෙන් දෙන්නෙක් down කරගත්තොත් එහෙම අනිත් ඉන්න SL playerට පොඩි chance එකක් එනවා. හෝ SL player හෝ මං කියන්නේ ඉන්න solo players ලා දෙන්නගෙන් එක්කෙනෙක් කවවා හරි down කරගත්තොත් එහෙම පොඩි chance එකක් එනවා අනිත් teams වලට තමන්ගේ chicken එක secure කරගන්න. හැබැයි මං හිතන විදිහට දැනටමත් මේගොල්ලෝ chicken එකට යන්නම තමයි try කරන්නේ. මොකද 4 දෙනා 4 පැත්තකින් යන්න හදන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. මම හිතන්නේ SL YouTube president මං හිතන්නේ වෙනම විදියට මං හිතන්නේ ගෙස් ෆයරින් ගහනවා. මං හිතන්නේ හරියටම කට්ටිය දන්නේ නැහැ කොහෙද ඉන්නේ කියලා. මොකද ස්මෝක් වලටම තමයි කට්ටිය ගහන්නේ. නේට් දාන ස්මෝක් වලට තාම හරියටම අපිට හිතා ගන්න අමාරුයි මොකද වෙන්නේ කියලා. මං හිතන්නේ SL මත දෙන්න දෙපැත්ත ඒ කියන්නේ දෙන්න දෙපැත්තෙන් ගිහිල්ලා ඒ කියන්නේ ඩුවෝ ගිහිල්ලා මං හිතන්නේ
සෝලෝ ප්ලේස් දෙන්නට මම හිතන්නේ එක වර බ්ලැක් බැක් ටු ලොබි එකක් කරලා දානවා කෙලින්ම B2 වලගේ සෙට් එකේ තියෙන පළවෙනි සෙට් එකේ කියන්නේ පළවෙනි එරංගල් මැප් එකේ දැනටමත් B2 වල සෙට් එක කිල්ස් අරන් තියෙනවා කිල්ස් 8ක් එක්ක චිකන් ඩිනර් එක කියන්නේ ඒගොල්ලන් ලකුණු 28ක් හම්බෙලා තියෙනවා. ඉතින් SL ලගේ සෙට් එක ලකුණු 16ක් ඒ කියන්නේ SL YouTube විතරයි කිල් දෙයක් තියෙන. ඉතින් SL DR ලගේ සෙට් එකට එතකොට කිල්ස් 6ක් සෙට්ලා තිනවා. third place එකට ඉතින් fourth place එකට ඉන්නේ XC සෙට් එක අපේ team SL සෙට් එක. ඉතින් SL සෙට් එකේ කිල්ස් 7ක් දාගෙන තිනවා. ඉතින් තරු ටඩාෂි කිල්ස් 5ක් දාගෙන තිනවා. ඒතර ISSL සෙට් එකේ ජිමි කිල්ස් 6ක් දාගෙන තිනවා. ඒ ඔක්කොමත් එක්කම කිල්ස් 12ක් දාගෙන තිනවා. ISSL සෙට් එක හොඳ කම්බැක් එකක් දීලා තිනවා. මේ ටීම්ස් පහම මුලින්ම උදේ පාන්දරම පළවෙනි මැච් එකේදී ටිකක් බලමු මොකද වෙන්නේ කියලා. මොනවද කියන්න තියෙන්නේ ඔය දෙන්නට මේ මැප් එක ගැන. කියන්නේ මේ මැප් එකේ රීකැප් එකක් ගැන හෝ මේ මැප් එකේ ලීඩර් බෝඩ් එක ගැන මේ මැප් එකේ රිසල්ට් ෂීට් එක ගැන මොකක්ද හිතෙන්නේ ඕගොල්ලන්ට? Westlet. Yes, I mean that last zone actually that was very overpowering. That was very overpowering by B2R because the best part about is that although like the rest of the teams then they engaged into fights, I think B2R what they focused on was saving in their number of players that are actually alive, the active number of players that are actually alive. I think B2R was just focusing on that. They were trying their best to survive out there, not to lose, not to gain casualties, just to hold off their ground just for that final second because they already had a considerable amount of kills. And I think B2R was just holding off. I think the B2R was just holding off for the final second, and that made them win the chicken dinner. And that was a brilliant play. I think overall, I think most of these players, since it was the first match, I think most of these players they went out for so many early fights because of that. Although their entire squad did not get eliminated, a lot of teams lost at least one or two of their teammates. So because of that, they lost manpower on the way, and just because of that, it made it very hard for them to battle. To make a standing in the final zone. I think Team WGSLDR and Team SL YouTube team, both of these teams were suffering casualties, a lot of casualties in the final zone just because of that. They lost manpower, and in that process, they got overpowered by B2R, and that is what I think. I think Colbreeze has something to say as well. So I'd like to hand over the mic to Colbreeze. Colbreeze. අනිවාර්යයෙන්ම මම හිතන්නේ මේ වගේ සෝන් එකක් අපි දැක්කා සෝන් එක සාමාන්‍යයෙන් සෑහෙන වෙලාවක ඉඳලා සෝන් එක තිබුණේ ෆුල් ඕපන් ෆීල්ඩ් එකක. ඉතින් මේ වගේ රංගල් මැප් එකේ සාමාන්‍යයෙන් කම්පවුන්ඩ්ස් ගොඩක් අඩුයි. ඉතින් මේ වගේ සෝන් එකක් අපි මුලින් දකිනකොට අපි මුලින්ම කරන්න ඕනේ ගිහිල්ලා තමන්ට ස්ටේබල් වෙලා ඉන්න පුළුවන් තැනක් ටික වෙලාවක් රැඳිලා ඉන්න පුළුවන් තැනක් හොයාගන්න එක. ඉතින් මම හිතන්නේ B2R ලා ඒගොල්ලන්ගේ ඒ ගේම් එක ඕගනයිස් කරගත්තා කලින් ඒගොල්ලෝ මම හිතන්නේ ගිහිල්ලා සෝන් එකේ හොඳම ස්පොට් එක මං හිතන්නේ. නමුත් අපි දැක්ක සෝල්ජර්ස් හොඳ ස්පොට් එකක් අල්ලගෙන නමුත් මං හිතන්නේ අන්තිමේදී එතනට තමයි ඔක්කොම ප්‍රෙෂර් උනේ ඔක්කොම ටීම්ස් ආවේ එතනට. නමුත් B2R අල්ලගෙන තිබුණ තැන මං හිතන්නේ ඒගොල්ලන්ට ලොකු වාසියක් වුණා. මං හිතන්නේ ඒගොල්ලන්ගේ ඒ ඕගනයිසිං වලින් හින්දා තමයි ඒගොල්ලන්ට වැඩිපුරව මං හිතන්නේ මේ සෝන් එක ඇතුලේ ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තිබුණා මුලින්දලම. මං හිතන්නේ ඒ ඇඩ්වාන්ටේජ් එකත් එක්ක ඒගොල්ලෝ කිල්ස් 8ක් අරගෙන මං හිතන්නේ චිකන් ඩිනර් එකට යන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ ෆස්ට් මැප් එකේම චිකන් ඩිනර් එකක් යනවා කියන්නේ අනිවාර්යෙන් B2R ටීම් එකට මං හිතන්නේ සෑහෙන හොඳ මෙන්ටලිටි එකක්. මං හිතන්නේ ඒගොල්ලන්ට හොඳ මේකක් ඒගොල්ලන්ට හොඳ මොකක්ද කියන්නේ මට ඒක වචනේ එන්නේ නැහැ හරියට. ඒකට හොඳ ඒගොල්ලන්ට දැන් මේගොල්ලන්ට තියෙන්නේ මේගොල්ලෝ ගත්ත ෆස්ට් වින් එක වටේට ඒගොල්ලන්ගේ ඉතුරු ගේම්ස් ටික හදාගන්න එක විතරයි. ඉතින් ඒගොල්ලන්ට තියෙන්නේ දැන් ටික ඒගොල්ලන්ගේ පොයින්ට්ස් ටික ඇඩ් කරගන්න එක විතරයි මං හිතන්නේ මේගොල්ලෝ මේ ෆස්ට් වින් එකත් එක්ක ඒගොල්ලෝ ඉන්නේ ගොඩක් ඉස්සරහින්. ඉතින් අනිවාර්යයෙන්ම මං හිතන්නේ ඒගොල්ලෝ හොඳ ගේම් එකක් ඉස්සරහට ප්ලේ කරයි කියලා මට හිතෙනවා. ඉතින් මං ඉස්සෙල්ලා කිව්වා වගේ තාම ෆස්ට් මැප් එක. ඉතින් මැප් 6ක් තියෙනවා. ඉතින් මං හිතන්නේ මැප් ලාස්ට් මැප් 2 3 වෙනකොට ඒගොල්ලන්ගේ ගේම් එක හදාගත්තා නම් ලොකු වෙනසක් කරන්න පුළුවන්. මේ හැම ටීම් එකක්ම මං හිතන්නේ හොඳ අයිඩියා එකක් තියෙනවා මේ ගේම් එක කොහොමද යන්නේ කියන එක ගැන. ඉතින් අන්තිම මැප් 2 3 වෙනකොට හොඳ ගේම් එකක් ඒගොල්ලන්ගේ බිල්ඩ් අප් කරගත්තා නම් මං හිතන්නේ ඒගොල්ලන්ට වින් එකකට යන්න පුළුවන් කමක් තියෙනවා මේ හැම ටීම් එකකටම. ඉතින් මං හිතන්නේ ඒ process එකේ B2R ටීම් එක ඉදිරියෙන් ඉන්නවා ඒගොල්ලන්ගේ first win එකත් එක්ක. ඉතින් ඔය IronSide ඔයාට yes, I think IronSide will be here quite soon. So till he's back, guys. I think
Are you back? yeah. So මම Okay, හිතන්නේ cool. ඉතින් He's කට්ටියම back. හිතන් ඉඳපු විදියට එරංගල් එක මම දැක්කා chat එකෙත් කොහොමත් B2 වල මුලින් ඉඳන්ම කියලා තිබ්බ B2 වල තමයි win එක ගන්න කියලා බලමු ඉතින් පළවෙනි map එකේ ඒගොල්ලෝ ඒ විදිහට ඒ කියපු විදිහටම ගහුවා බලමු දෙවෙනි map එකේදී B2 වලට win එකක් ගහ ගන්න පුළුවන් වුණොත් ඒගොල්ලන්ට පුළුවන් වෙන ඒගොල්ලන්ගේ place එක secure කරගන්න third map එක වෙනකම් මොකද ෆස්ට් මැප් දෙකේම චිකන් ඩිනරයක් ගහුවා කියන්නේ තර්ඩ් මැප් එක ඒගොල්ලන්ට ඊසි ඒගොල්ලන්ගේ ඒ කියන්නේ රිලැක්ස් එක ඒගොල්ලන්ගේ මයින්ඩ් රිලැක්ස් එක ඒගොල්ලන්ට ගේම් එක ඇදගෙන යන්න පුළුවන්. ඉතින් මම හිතනවා අනිත් ටීම්ස් වල තාමත් B2 වලට තියෙන ලකුණු 28ක් විතරයි. තව මැප් 5ක් තියෙනවා. ඉතින් කෝල් බ්‍රීස් බේස් ප්ලේ දෙන්නම කිව්වාගේ තව මැප් 5ක් තියෙනවා. ඉතින් තාම ලකුණු 28යි පළවෙනි ප්ලේස් එක අරන් තියෙන්නේ. ඉතින් අනිත් ප්ලේසස් තියෙන කට්ටියත් ලකුණු යම් ප්‍රමාණයෙන් පුළුවන් විදිහට අරන් තියෙනවා මේ මැප් එකේදී. හැබැයි තව තියෙනවා තවත් එරංගල් එකක් තියෙනවා මේ වගේම එරංගල් එකක් තවත් තියෙනවා. ඔයගොල්ලන් එරංගල් වලට පුරුදු වුණ කට්ටිය එරංගල් එකේ තව එරංගල් එකක් තියෙන හින්දා එතන පොඩි වාසියකුත් තියෙනවා. මිරාමර් වලට පුරුදු වුණ කට්ටිය මිරාමර් වල දෙකක් තියෙන හින්දා එතනත් පොඩි වාසියක් තියෙනවා. ඒකින්ද මං හිතන්නේ එක ටීම් එකක් විතරක් ફોකස් නොකර හැම ටීම් එකම ෆස්ට් ඒ කියන්නේ අපේ ප්‍රයිසස් තියෙන්නේ ෆස්ට් සෙකන්ඩ් තර්ඩ් විතරයි. ඉතින් ඒ තුනට කට්ටිය ඔක්කොම පුෂ් කරන්න තාම chance එක තියෙනවා. මැප් 5 තියෙන හින්දා ඉතින් අපි බලමු next map වල මොකද වෙන්නේ කියලා. බලමු මොකද වෙන්නේ කියලා leaderboard වෙනස් වෙයිද නැත්නම් ඉස්සරහට තව පොඩි වෙනස්කම් වෙලා තව පොඩි teams ඒ කියන්නේ පොඩි teams නෙමෙයි දැනට ලකුණු ප්‍රමාණයෙන් අඩු teams ඉස්සරහට එන්න chance එක ගොඩක් වැඩි වේවිද අඩු වේවිද කියලා අපි බලමු next map වලදී. ඉතින් අපි ටක් ගාලා තව විනාඩි 15ක් ඇතුළත ඊළඟ map එක ගේන ඔයගලන්ට ඉතින් රැඳිලා ඉන්න අනිවාර්යෙන්ම live එකේ. ඉතින් ශනික අපි ගිහිල්ලා next map එක අපේ ඇත්තේ weekend map එකක්. ඉතින් අපි ටක් ගාලා weekend map එකත් අරගෙන වැඩි 15කින් එන්නම්. ඉතින් see you guys to be continued.
ඉතින් හයි බොයිස් ඉතින් අපි ආයෙත් ඇවිල්ලා තිනවා කෙලිම රිසල්ට් ෂීට් එකත් අරගෙන ඉතින් අපේ රිසල්ට් එක අපි ඒ ෂණික අපේ ඉක්මනට අපේ ප්‍රොඩක්ෂන් ටීම් එකෙන් අපිට ඇවිල්ලා තිනවා. ඉතින් පළවෙනි මැච් එකේ එරංගල් මැප් එකේ අපේ රිසල්ට් ෂීට් එක ඇවිල්ලා තිනවා. ඉතින් ඔයගොල්ලෝ හිතන්නේ කවුරුද දැනටමත් ලීඩර් බෝඩ් එකේ උඩ টොප් 8 වගේ ඉන්නවාද ඉති කියලාද? ඒගොල්ලන් පුළුවන් කමෙන්ටේට් කරගෙන යන්න කවුද ඉන්නේ කියලා টොප් 8 එකේ. ඉතින් අපි තව තප්පර 10ක් හෝ 15ක් ඇතුළත අපි ඔයගොල්ලන්ට අක් ගාලා පෙන්නනවා කවුද ලීඩර් බෝඩ් එකේ ඉන්නේ, කවුද රිසල්ට් ෂීට් එකේ টොප් 8 වගේ දැනටමත් ඇවිල්ලා ඉන්නේ කියලා টොප් 10 টොප් 8 වගේ අපිට පෙන්වන්න පුළුවන්. ඉතින් කෝල්බ්‍රිස් මොකද හිතන්නේ? ඔයාලට කවුරු හිතේ ඉන්නවා කියලා හිතන්නේ? ඒ කියන්නේ টොප් 8 වගේ වෙනවා. උඩින්ම ඉන්නේ. බිටුවාර අනිවාර්යෙන්ම උඩින්ම ඉන්නවා. මොකද චිකන් එක ගහලා දීලා ඒක කමෙන්ට් කරලාටත් කියන්න පුළුවන් කෝල්බ්‍රිස්. ඔයා කියන්නේ ඔයා බලන්න টොප් 5 වගේ එනකන් ඔයාලට මතක හැටියට ඔයා කියන්න පුළුවන්ද ඔයාලට? මට හිතෙනවා ෆස්ට් ඇති කියලා B2R, ඊට පස්සේ සෙකන්ඩ් එනකොට WGSLDR. ඒ කියන්නේ අපේ ෆස්ට් සෙකන්ඩ් හිටපු ටීම්ස් දෙක. ඊට පස්සේ ISSL කිල්ස් 8ක් 19ක් වගේ තිබුණා. මං හිතන්නේ ඒගොල්ලන්ට 8 10 වගේ තිබුණා. ඒගොල්ලොත් අනිවාර්යෙන් තර්ඩ් වගේ ප්ලේස් එක ඇති කියලා මට හිතෙනවා. ඉතින් මට ඒක ටික කිව්වේ ඇයි. ඉතින් හැට අමාරුයි ටික. බේස් ප්ලේට් ඔයාට ඒ කියන්නේ ෆේවරිට් ටීම් එකක් ඔයා කලින් මැච් එක මට මතකයි ඔයාගේ ෆේවරිට් ටීම් එක මේක තමයි දිනන්නේ කියලා ඔයා ටීම් දෙකක් මට කිව්වා. දැන් ඔයා හිතනවාද මේ ටීම් එක මෙතන ඉන්නවා ඇති කියලා? ඔයා හිතනවාද මේ ටීම් එකට තාම? Yeah, I'm pretty sure that team, although I think I'm pretty sure that team might show up in the second places in the overall points for the first match, because I think the team that came in second did not have much skills, although they had the placement points. So considering the placement points for the next place and also the placement, also the kill points, because they had a considerable amount of kills as well. So considering that, I think they pretty much have a good step forward in the leaderboard. They've pretty much got a sweet spot in the leaderboard. So with consideration to that and how they performed today in the very beginning, I feel like there's a huge chance of them and also a lot of teams that I expected to perform well, they actually did perform well. So I feel like since we've got 5 matches in return as well, we've still got 5 matches to go through, and the next one is going to be a Sandhawk one, which is going to be epic. And with consideration to all that, I feel like those teams that also like that, you know, I think Team ISSL also got a considerable amount of kills, although they did not go for the placement points, you know. So I feel like all those teams that, you know, went for a lot of kills in the first match might have a huge chance in the next 5 matches, because the entire environment surrounding it is going to change. So it's not going to be a wrangle. It's going to be a wrangle again, but it's not going to be a wrangle for all throughout those 5 matches. So it's going to be in different settings. So I feel like they'll have better chance of getting into those placement points with the kill points as well. Because if they have the capability to get kills, they definitely have the capability for going off to the placements as well. Right, Cole, please? අනිවාර්යයෙන්ම මම හිතන්නේ බ්ලේස්ලට් කිව්වත් වගේ ඉතින් තාම මම හිතන්නේ එක මැප් එකයි. ඉතින් අපිට තාම ඇත්තම තීරණය කරන්න බෑ කවුද දිනන්නේ කවුද ඉස්සරහට යන්නේ මොන වගේ මේ හැම මැප් එකකම පොඩි කිල්ස් ප්‍රමාණයක් මම හිතන්නේ ඒ කිල්ස් ප්‍රමාණය පොඩි ප්ලේස්මන්ට් ප්‍රමාණය ඒ හම්බෙන පොයින්ට්ස් ප්‍රමාණය මම හිතන්නේ එකව වෙලා තමයි ඔය මේ අන්තිම මැප් 3-4 වෙනකොට මම හිතන්නේ අන්තිම මැප් 3 වගේ වෙනකොට ඒගොල්ලන්ගේ ගේම් එක බිල්ඩ් වෙන්නේ. ඉතින් නමුත් මම හිතන්නේ ගොඩක් කලින් එලිමිනේට් වුණොත් ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක්. නමුත් මම හිතන්නේ මේ හැම ටීම් එකක්ම යම් කිල්ස් ප්‍රමාණ දාගෙන තියෙනවා. ඉතින් ඒ ඔක්කොම එක්ක වෙලා අන්තිමට මම හිතන්නේ හොඳ ප්ලේස් එකකට එන්න පුළුවන් වෙයි කියලා හිතනවා මට IronSide. හරි. එහෙනම් ඕක දෙන්න කියන විදිහටම අපි හිතමු ඒ විදිහට වෙයි කියලා. මට දැන් මේ ඇවිල්ලා තියෙන පොයින්ට් සිස්ටම් එක විදියටයි දැනට ඇවිල්ලා තියෙන පළවෙනි ලීඩර් බෝඩ් එක ගැන එරංගල් මැච් එකේ රිසල්ට් අනුවයි මම හිතනවා ඔයගලන්ට ඒ ගැනත් පොඩි ඔපිනියන් එකක් ඇති කියලා. ඔයගොල්ලෝ අර කියපු ඔපිනියන්ස් එක්කම මේ මම පෙන්නන රිසල්ට් ෂීට් එක අනුව ඔයගලන්ට ඇති කියලා මම හිතනවා. ඉතින් අපි යමු ෂණිකට අක් ගාලා අපේ රිසල්ට් ෂීට් එකට. පළවෙනි එරංගල් මැප් එකේ Dynami Raid 2021 එකේ පළවෙනි මැප් එක එරංගල් මැප් එකේ රිසල්ට් ෂීට් එකේ ඉතින් ඔයගලන්ට දැන් පේන්න ඕනේ කවුද උඩින් ඉන්නේ, කවුද টොප් 5 ඉන්නේ. ඔයගොල්ලෝ කියපුවා හරිද ඔයගොල්ලෝ කියපුවා වැරදිද කියලා. ඉතින් මෙහෙම තමයි ඇවිල්ලා තින්නේ. ඉතින් බේස්ලට ඔයා මොකද හිතන්නේ? ඔයා කියපු විදියට කට්ටිය ඇවිල්ලා තිනවද? ඔයාගේ හිතපු කට්ටිය කෝල්බ්‍රිස් ඔයා කියපු කට්ටිය mama කිව්වා first yeah, I mean, we told, right? Yeah, Colby, we told ISS had a lot of kills as well. Also, although they didn't have the placement points, so SLDR also
Although they did not have the placement points for the second place, they had a bunch of kills. So we were like, partially correct. අනිවාර්යයෙන්ම මම හිතන්නේ දෙක තුන පොඩ්ඩක් එහෙම වුණා. නමුත් මම හිතන්නේ මම හරියට කියලා තියෙනවා. Yeah, definitely. I thought Real might work on the second spot, but I think ISSL had a lot of kills. So yeah. So that is like, see, that this is exactly what it is. Like, although you go, this is a finals match after all, and although you go for the placement points, that doesn't matter if you don't have kills. So kills are very, very crucial when it comes to a match like this. And I feel like the teams that have the kills and decent placement points have a very good chance, rather than the teams that have either I think the first place chicken dinner is very important, but when you consider the second and the third spots, if you don't have kills, it's going to be very, very tough for you guys to just jump off to keep on that second spot and the third spot on the leaderboard, right? අනිවාර්යයෙන්ම ඉතින් ඔයගොල්ලෝ කියපු විදිය ඇත්තටම හරි මාත් පිළිගන්නවා. ඒ කියන්නේ දැන් අර ඔයගොල්ලෝ ඉමැජින් කරපු විදියට ඒකේ පාෂියලි ඔයගොල්ලෝ කියපු විදියට හරි. කියන්නේ දැන් මට කියන්න ඕනුනේ දැන් අපේ දැන් ඔයගොල්ලෝ දැන් බේස් ප්ලේට් එක කිව්වා දැන් මට කියන්න ඕනුනේ දැන් අර කිල්ස් වලිනුත් මේකේ පොයින්ට්ස් වෙනස් කරලා තියනවා කියන එක තමයි මට කියන්න ඕනේ. හැබැයි දැන් ඔයගොල්ලෝ දෙන්න මේක කියලා ඉවරයි. ඒක මම ආයෙත් කියන්න ඕනේ නැහැ. ඇත්තටම ප්ලේස්මන්ට් පොයින්ට්ස් කියන එක ඇත්තටම අදාළත්වයක් වෙන්නේ නැහැ. ඒ ටීම් එක පළවෙනියට ඉවර කරා හෝ ඒ කියන්නේ චිකන් ඩිනර් එක ගත්තා හෝ টপ 5 ආවා හෝ ඒ টপ 10 ආවා හෝ ඒගොල්ලෝ කිල්ස් 20ක් අරන් දෙනවා නම් චිකන් ඩිනර් එකේ සමාන පොයින්ට්ස් ටිකක් ඒගොල්ලෝ අරන් තිනවා. ඉතින් චිකන් ඩිනර් එකේ ගත්ත කට්ටිය කිල්ස් අඩුවෙන් අරන් තිනවා නම් එතනදී පොඩි ප්‍රශ්නයක් එනවා. පල්ලෙහා ඉන ටීම් එකකට පොයින්ට්ස් එක කිල්ස් ප්ලස් ඒ කියන්නේ මේ දෙකම එකතු කරලා එන ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ සිටුේෂන් එකක් තමයි මෙතන වෙලා තින්නේ. B2R ලා සෙට් එක කිල්ස් 8ක් එක්ක පොයින්ට්ස් 20ක් අරගෙන ප්ලේස්මන්ට් පොයින්ට්ස් ඒගොල්ලෝ ටෝටල් 28ක් අරන් තිනවා. ෆස්ට් ප්ලේස් එක ෆස්ට් එරංගල් මැප් එකේ. ඉතින් චිකන් ඩිනර් එක අරන් තිනවා ඒගොල්ලෝ ඒ විදියටම. ඉතින් එන්නේ ISSL සෙට් එක කිල්ස් 12ක් අරගෙන ප්ලේස්මන්ට් පොයින්ට්ස් 7ක් අරගෙන එතකොට ටෝටල්ස් 19ක් අරගෙන තිනවා පොයින්ට්ස්. ඉතින් ඒගොල්ලෝ සෙකන්ඩ් ප්ලේස් එක සික්යුර් කරන් තිනවා. තර්ඩ් ප්ලේස් එක WG Soldiers Esports. ඉතින් ඒගොල්ලෝ කිල්ස් 6යි ප්ලේස්මන්ට් පොයින්ට්ස් 10යි ඔක්කොම 16ක් අරන් තිනවා. third place එකට ඉතින් fourth place එකට maximum එකේ SL family අරන් තිනවා. අර මන් දැන් බලන්න එතන SL family අරන් තියෙන kills 2යි. හැබැයි placement points 14ක් ඒගොල්ලෝ අරන් තිනවා. ඉතින් එතකොට එතන අර පොඩි වෙනසක් තියෙන. දැන් එතන උඩ අපි දැක්කේ ISSLs අරන් තින්නේ kills 12යි placement point 7යි. ඉතින් ඒ දෙකේ mix up වෙලා එනකොට සමහර විට ගොඩක් වෙලාවට සමහර විට නෙමෙයි ගොඩක් වෙලාවට placement එක අනිවාර්යයෙන්ම change වෙන ඉඩකඩ වැඩි ප්‍රමාණයක් වෙලා තියෙනවා. ඉතින් මෙතන මම කියාගෙන ගිය SL family ලකුණු 16ක් කරන් තිනවා. fourth place එකට team SL එක, ඒ කියන්නේ NA එකේ team SL එක kills 7කුයි placement point 8කුයි අරගෙන 15ක් කරන් තිනවා. ඉතින් අපි top 5 places දැන් කියාගෙන ගියා. ඉතින් මම හිතන්නේ ඉතුරු ටික ඉතුරු 5 ඉඳන් 10 වෙනකන් එක්කෙනෙක් කියලා 10 ඉඳන් 16 වෙනකන් තව එක්කෙනෙක් කියලා. ඉතින් බලමු කවුද කියන්නේ කියලා ඉතුරු ටික කවුද කියන්නේ අපි යන්නේ 6 ඉඳලා දැන් 6 ඉඳලා yes, so we've got WG24K gold with a total of 7 kills, and they've got 6 placement points with a total of 15 points actually, and we've got maximum esports team maximum with a total of 6 kills, 4 placement points and 10 total points, and we've got in 8th place WG team radicals with a total of 3 kills, 5 placement points and a total of 8 points for them. We've got Team Series for 9th place. They've got 2 kills, 3 placement points and 5 in total. And 10th place we've got WGB2R Team Nasty with a total of 2 kills, 1 placement point and 2 points in total. So Cold Breeze. අනිවාර්යෙන් මම හිතන්නේ 11 වෙනි ස්ථානයට ඇවිල්ලා තින්නේ cold force 2D team එක. ඉතින් ඒගොල්ලන්ට එක kill එකක් විතර අරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒත් එක්කම placement එකට point එක ඒගොල්ලන්ට අනිවාර්යෙන්ම හම්බ වෙනවා. ඉතින් ඒගොල්ලන්ට points දෙකක් total තියෙනවා. ඉතින් අනිත් පැත්තෙන් බලනකොට black cats team එකත් මම හිතන්නේ මේ tournament එක පුරාට හොඳ fight එකක් දුන්න team එකක්. ඉතින් ඒගොල්ලන්ට මේ match එකේ kills අරගන්න හම්බ වෙලා නැහැ. ඇත්තටම ඉතින් ඒගොල්ලෝ විතරක් නෙමේ code blacks DHC Bloodthirsty,
bullet track DH2TM teams එකකටවත් මං හිතන්නේ මෙතන kills අරගන්න හම්බෙලා නැහැ teams පහක් ඉන්නවා තාමත් kills නැතු ඉතින් ඒගොල්ලන්ට placement points දෙක එක ගානේ හම්බෙලා තියෙනවා ඉතින් ඒගොල්ලන්ට මං හිතන්නේ මෙතනදී තමයි මේගොල්ලෝ දැන් තීරණය කරන්න ඕනේ ඒගොල්ලෝ මොන වගේ place එකක ඉන්නවද කියන එක මේ tournament එකේ final එක ඇතුළේ ඉතින් දැන් ඒගොල්ලන්ගේ game plans මං හිතන්නේ ඊළඟ තව රැංගල් එකක් තියෙනවා. ඉතින් ඒ රැංගල් එක යනකොට මේගොල්ලන්ගේ ගේම් ප්ලෑන්ස් ටිකක් වෙනස් කරන්න අනිවාර්යයෙන්ම මම හිතන්නේ කාලේ හරි අපි දැක්ක මේ ගොඩක් ටීම්ස් වාහන පුපුරලා මැරෙනවා. එතකොට සමහර ලාවට තනිතනියම ගිහිල්ලා මැරෙනවා. ඉතින් මම හිතන්නේ දැන් තමයි ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ගේම් එක පොඩ්ඩක් ඒගොල්ලන්ගේ චේන්ජ් කරන්න ඕනේ. අනිත් මැප් වලට යනකොට මම හිතන්නේ නමුත් අනිත් මැප් වලට ගිහලා ඊළඟ ඒ රැංගල් එක එනකොට ඒගොල්ලන්ගේ ගේම් ප්ලෑන් එක පොඩ්ඩක් චේන්ජ් කරලා සමහර ලාවට පොඩි වෙනසක් යම් කිසි දෙයක් කරන්න ඕනේ. නමුත් ඊළඟ මැප් එක වෙනස් වෙනවා හැමදේම වෙනස් වෙනවා. ඉතින් එතන මං හිතන්නේ නැහැ තාම ඒගොල්ලන්ට වෙනස් කරන්න දෙයක් තියෙයි කියලා. ඉතින් ඒගොල්ලෝ ගේම් ප්ලේ එක කරන් යන විදිහට කරන් ගියොත් මං හිතන්නේ හොඳ ෆයිට් එකක් දෙන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ මෙතන ලොකු ඩිෆරන්ස් එකක් නැහැ අතන පොයින්ට්ස් වල. ඉතින් තාම එක මැප් එකයි තව මැප් පහක් ගිහින් පිටින්ම තියෙනවා. ඉතින් තාමත් මේ හැම ටීම් එකකටම chance එකක් තියෙනවා ඒගොල්ලන්ගේ ගේම් එක IronSide අනිවාර්යෙන් මේවා කිව්වා වගේ මම හිතන්නේ දැනටමත් අපේ ලොබි එක සෙට්ලා තියෙන්නේ අපි තව විනාඩි 5ක් ඇතුළත මැච් එක ස්ටාර්ට් කරන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ දිනපු කට්ටිය මේ টොප් 10 ඉන්න කට්ටිය මේගොල්ලෝ දැනගන්න ඕන මේගොල්ලන්ගේ ප්ලේස් එක හෝල් කරගෙන ඉස්සරහා මැප් ටිකක් ගහන්න. පස්සේ ඉන්න කට්ටිය දැනගන්න ඕනේ. කියන්නේ බොටම් ලයින් එකේ ඉන්න කට්ටිය දැනගන්න ඕනේ. අපි ඉන්නේ මේ ලයින් එකේ අපි ගහන්න ඕනේ තව ඉස්සරහට අපේ ගේම් චේන්ජ් ඒ කියන්නේ ගේම් ප්ලෑන්ස් චේන්ජ් කරගෙන ඒගොල්ලෝ ගහන්න ඕනේ. අපි ඉස්සරහට යන්න ඕනේ කියලා හිතාගෙන තමයි ඒගොල්ලෝ ගහන්න ඕනේ. ඉතින් අපි බලමු next සැන්නොක් එකේ. ඒ කියන්නේ අපේ ඉන්ටෙන්සිව් මැප් එක දැනට PUBG mobile වල තියෙන ඉන්ටෙන්සිව් මැප් එක තමයි සැන්නොක් මැප් එක. මම හිතනවා බේස් ප්ලේට් වත් දන්නවනේ වා කැමතිනේ සැන්නොක් ගන්න. ඒ වගේම ඉතින් මොකද ඉතින් අපි බලමු ඉන්ටෙන්සිව් මැප් එකේ කවුද හොඳටම perform කරන්නේ. මොකද සැන්නොක් කියන්නේ ලක් එක ස්කිල් එක සෝන් එක ඒ කියන්නේ හැම මැප් එකකම ඒකම තියෙන හැම මැප් එකකම ඒ ටික ඕන. හැබැයි මේ මැප් එකේදී අනිවාර්යයෙන්ම ලක් කියන එක ඕන. ඒ කියන්නේ කොච්චර ස්කිල්ස් තිබතර නැහැ සෝන් එක ආවේ නැත්තම් බුදු සරණයි. සැන්නොක් එකේදී මොකද සැන්නොක් කියන්නේ පොඩි මැප් එකක් 50ක් විතර අන්තිම මැප් එකට ඒ කියන්නේ අන්තිම සෝන් එකට රින්ගනකොට ඉතින් කොහෙවත් ඇඟිල්ලවත් ගහන්න ඉඩක් නැහැ. ඉතින් දැනගන්න ඕනේ කොහොමද යන්න ඕනේ කියලා සෝන් එක එන කට්ටිය කම්පවුන්ඩ් එකට આવුත් මේක හෝල් කරගන්න දැනගන්න ඕන. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා next map එකේදී set එකමු next map එකේ තව විනාඩි 5ක් ඇතුළත see you homies.
Yes. Ladies and gentlemen, so we are back again with the second match for the day of our grand finale of our Dynami Day 2021. So we've got the Sandhawk map up and ready, and I think we've got all the 16 teams pretty much ready for the Sandhawk match, and I'm pretty sure everybody's quite excited because this map is just going to be epic, because we've not had this map for almost all of our group stages, not almost, pretty much all, because I've been here, so pretty much all. We've not had Sandhawk as a map for our tournament. So finally we've got the Sandhawk map to our tournament, and this is the grand finale as well. So I'm pretty sure we're going to see a lot of good gameplay. It's going to be super chaotic. That is going to be super fun, and I'm pretty sure it's going to be a pain to IronSide as well. But that's fine, because it's in return it's going to be epic. In return it's going to be epic, and yes. So we've got the Sandhawk map. We've got the Sandhawk map up and running. So this is currently in progress right now, and we've got the Miramar next, Weekendy next, right after Miramar, and we've got another Miramar followed by an Erangel at last. So I think the game is in progress, and we'll be jumping into the game right away, right?
අනිවාර්යයෙන්ම අපි දැනටමත් ඇවිල්ලා ඉන්න මම හිතන්නේ ගේම් එකට දැනටමත් මම හිතන්නේ ටීම්ස් දෙකක් ෆයිට් කරන ගමන් ඉන්නේ පොඩකින් අපි කවුද බලමු WG SLDR ලත් එක්ක කවුද මේ ෆයිට් එක ඇවිල්ලා තින්නේ මං හිතන්නේ මම හිටියේ LND ලගේ සෙට් එක sorry LND නෙමෙයි මේක ටීම් මැක්සිමම් එක තමයි මම හිතන්නේ දැනටමත් ක්‍රූස් ලගේ සෙට් එක මම හිතන්නේ දැනටමත් 2TM ලත් එක්ක මේකක් දාගෙන ඉවරයි මම හිතන්නේ 2TM ඒරිස් මම හිතන්නේ back to lobby කරලා තිනවා ඉතින් පළවෙනි මම හිතන්නේ පළවෙනි එක්කෙනා නෙමෙයි දෙවෙනි එක්කෙනා මම හිතන්නේ එලිමිනේට් වුණා බලමු කවුද එලිමිනේට් වෙලා තින්නේ කියලා මම හිතන්නේ B2R ලගේ මම හිතන්නේ TNS Mosi B2R back to lobby ලා තිනවා ඊට පස්සේ අපේ 2TM Aries back to lobby ලා තිනවා ඉතින් බලමු මොකද වෙන්නේ කියලා 62ක් තාම වෙලා ඉන්නවා දෙන්නයි එලිමිනේට් වෙලා තින්නේ දෙන්නයි back to lobby ලා තින්නේ 16ක් ඉන්නවා තාමත් ඒ විදියටම මැප් එකේ ටීම්ස් ඉතින් බලමු මොකද වෙන්නේ කියලා දැනටමත් zone එක ඇවිල්ලා තියෙන කෙලින්ම ලොකු ඒ කියන්නේ ලොකුම අයිලන්ඩ් එකට තමයි zone එක ඇවිල්ලා තින්නේ ඒ කියන්නේ අපේ පැරඩයිස් එතකොට කුවරි බූට් කෑම්ප් ඒ වගේ තියෙන ලොකු අයිලන්ඩ් එකට තමයි ඇවිල්ලා තියෙන zone එක මම හිතනවා ඉතින් මෙතන ලොකු දෙයක් කරන්න පුළුවන් වෙයි මොකද ලොකු අයිලන්ඩ් එකේදී ලොකු දෙයක් කරන්න පුළුවන් මොකද පොඩි අයිලන්ඩ්ස් වල වගේ මවුන්ටන්ස් ඒ කියන්නේ ලොකු ලංකා ප්ලේස් එකේ දුවන ක්‍රූස් පොන්නේ ලංකා ප්ලේස් එකේ තියෙන ඕල් දැක් ඉන්නවා ඔහො ඕල් දාන්න කොල්ලෝ ඕල් දාන්න ඕල් එකේ ඇහෙනවා කොල්ලෝ හරි මම දන්නේ මෙතන DXG සෙට් එක තමයි මම හිතන්නේ ඕල් එක හිටියේ අපි එතනටම ආව ටක් ගාලා මොකද වෙනවයි කියලා බලන්න මම හිතන්නේ මෙතන ටඩාෂිලගේ සෙට් එක මම හිතන්නේ DXG සෙට් එක වට කරලාද මන්ද තියෙන්නේ මම හිතන්නේ එල්කට් වෙනම ගිහිල්ලා එතකොට තරු වෙනම ඉන්නවා ටඩාෂි ස්කූබි වෙනම ඉන්නවා අපි බලමු මොකද වෙන්නේ කියලා මැද්දේ මේන් එක අල්ලන් ඉන්න කලිම DXG සෙට් එක ඉතින් මොකද හිතෙන්නේ කෝල් බ්‍රීස් DXG සෙට් එකට මෙතන සර්වයිව් වෙන්න පුළුවන්ද නැත්නම් ටඩාෂි සෙට් එකේ බෑක් ටු ලොබි වේද මෙතන මම හිතන්නේ සමහර ලාවට මම හිතන්නේ මේන් එකේ ඉන්නවට වඩා සමහර ලාවට වටෙන් ඉන්න එක වාසි කියලාත් මට හිතෙනවා. නමුත් මොකද ඕන්ලාක ඒගොල්ලන්ට යන්නත් පුළුවන් එන්නත් පුළුවන්. නමුත් පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ තව ටීම් එකක් මෙතනට ඉන්ටර්ෆියර් වුණොත් මේ ෆයිට් එකට අනිවාර්යයෙන්ම වටේ ඉන්න කට්ටිය තමයි මුලින්ම ප්‍රශ්නේ එන්නේ. නමුත් මම හිතන්නේ කියන්න බෑ තාමත් මම හිතන්නේ තාම ෆයිට් එකකට කිසිම කාටවත්ම කිසිම ඩැමේජ් එකක් වෙලා නැහැ මේ වෙනකන් ඉතින් කට්ටිය තාම ලූට් කරගෙන ඉතින් ෂේප් එකේ මම හිතන්නේ මෙතනදී තව එක ප්‍රශ්නයක් තමයි මෙතන මම හිතන්නේ වටේ ඉන්න කට්ටියට ලූට් එකක් හොඳ ලූට් එකක් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා මම හිතන්නේ මේන් එකේ ඉන්න කට්ටියට වඩා මොකද වටේම ගිහිල්ලා මම හිතන්නේ අපි දැක්කා හෙල්කර්ට් එහෙමත් වටේම ගිහිල්ලා යා අර එහා පැත්තේ මේ මොනවාද වෙයාහවුස් වලටත් ගිහලා යා ෂේප් එකේ ලූට් කරගන්නවා. ඉතින් මම හිතන්නේ අනිවාර්යයෙන්ම මෙතන මම වටේ ඉන්න කට්ටියට වාසි කියලා තමයි මටත් හිතෙන්නේ. ඉතින් මෙතන තවත් මම හිතන්නේ අනිත් අපේ DHC ටීම් එක තවත් ෆයිට් එකක් අපි දැක්කා තව එක්කෙනෙක්ව නොක් කළා දෙනවා. ඉතින් දැනටමත් මම හිතන්නේ DHC එක්කෙනෙක් ඒගොල්ලන්ට නැති වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් වෙයි කියලාත් මට හිතෙනවා. මොකද මේ 2TM ටීම් එක කලින් මැප් එකෙත් ඒගොල්ලන්ට ලොකු පොයින්ට්ස් ප්‍රමාණයක් ගන්න ලැබුණේ නැහැ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන් මේකේ මේගොල්ලෝ early eliminate වෙන්නේ නැතුව කොහොම හරි try එකක් දෙන්න ඕනේ ඉස්සරහට මේකේ placement points වලට ගොඩක් වෙලාවට යන්න. ඉතින් මෙතන මම හිතන්නේ B2R team එකේ දෙන්නෙක්ව දැනටමත් kill වෙලා ගිහලා තියෙන ගතියක් තමයි මම දැක්කේ. ඉතින් දෙන්නෙක්වද තුන් දෙනෙක්වද දෙන්නෙක්ව මම හිතන්නේ kill වෙලා ගිහලා තියෙන එක්කෙනෙක් වෙන්නවම ඉන්නේ. නමුත් මේ map එකේ හැටියට අනිවාර්යයෙන්ම ඕන තැනක හැංගිලා ඉන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ හින්දා මේ පැත්තේ ඉතින් ඕන තරම් තියෙන හැංගෙන්න ප්ලේසස්. ඉතින් පොඩ්ඩක් බෑක් වෙලා ඉඳලා ෂේප් එකේ කට්ටිය එහාට මෙහාට වෙලා ඉඳලා යන එක මම හිතන්නේ හොඳයි කියලා මට හිතෙනවා. early eliminate වෙලාම යනකොට. ඉතින් අනිවාර්යෙන්ම මම හිතන්නේ බේස් ප්ලේට් මැප් එක ගැන මොන හරි කියන්න දෙයක් ඇති කියලා මට හිතෙනවා. ඉතින් ඔන්න බේස් ප්ලේට් ඔයාට අවස්ථාව. Definitely. Yes, so we've got this. Yes, so jumping into it, guys. So this is what the Sun of match is gonna be like, and I think Mosi B2R somehow managed. I think in the previous match as well. He was the first blood. So right now as well, I think team number 8 is struggling a little bit. We've got OPX Lucky's team here as well, but looking at the map area, just like I said,
So this is actually gonna be the lucky zone actually, because if the zone were to set up towards either Camp Alpha or probably towards ruins, if that was the situation, it's gonna be quite chaotic, because the only possible ways to move into that area is going to be through the water or through the bridges. So that's going to be very, very difficult for these teams, because the majority of the teams are going to jump off towards the right side of the map. So they'll pretty much run into a lot of ambushes. In return, so we've got team number 8 here, we've got team number 7 here, we've got OPX, we've got 24K. So nades coming in from LND. I think LND Cairo gets knocked off 24K. Yes, we've got 24K. Shahs with a nice nade. The troubles are going to be very, very handy on this map, because it's quite close range here. So just because it's a close range fight, we've got we've got so much troubles thrown in, and the troubles are going to be very, very crucial when it comes to Sandhawk. Right. I think both these teams are trading off each other. Just probably going to go for a couple of knocks and try to exhaust each other's consumables there. And we've got I think another nade coming out from 24K Shahs. He's going from nade after nade. He's got the spot. He knows exactly where LND, I think TS, Cairo TS, and his team is. I know he knows exactly where his team is. So the nades are coming in hot as well. And I think team number 13 is quite close, to be honest, here as well. So Doom's Use, they're right below Paradise Resort. So it's going to be quite a ride if team 13 were to interfere towards team number 8. I think team number 7 might have a nice chance as well to back off for the moment if they were to get third party by team number 8. Right, Anne? අනිවාර්යයෙන්ම ඉතින් මෙතන මම හිතන්නේ third party එකක් ඇවිල්ලා තියෙනවා කෙලිම Doom ලාගෙන් ඒ කියන්නේ Zeus ලාගෙන් ඇවිල්ලා තියෙනවා මෙතන third party එක මම හිතන විදිහට 24K ලට ලොකු chance එකක් නැති වේවි මේගොල්ලන්ට back වෙන්න මම හිතන්නේ දැනටමත් back වෙන්න දෙයක් නැහැ ඒගොල්ලන්ට zone එක මම හිතන්නේ තියෙනවා තාමත් zone එකේ ඒගොල්ලෝ මැද්දේ ඒ කියන්නේ middle of the zone තමයි ඒගොල්ලෝ දැන් ඒගොල්ලෝ camp කරගෙන ඒගොල්ලන්ගේ camping area එක විදියට හැබැයි දැනටමත් එක්කෙනෙක් back to lobby කරලා දැම්ම මම හිතන්නේ car blast එකකින් අපේ ලකිලගේ සෙට් එක මම දැන් ලකිලගේ සෙට් එක බෑක් වෙන ගමන් ඉන්නේ මම හිතන්නේ ඒගොල්ලන්ට මෙතන ෆයිට් එක කර්ලි ෆයිට් එක ගන්න ඕනේ නැතුව ඇති දැන් බලමු මොකද වෙන්නේ කියලා දැන් B2R ලත් එක්ක මම හිතන්නේ BTX ලගේ වලියක් යනවා මම හිතන්නේ යුකිව බෑක් ටු ලොබිම කරලා දැම්ම ගලින BTX එරර් ලගේ සෙට් එක ඉතින් මම හිතන්නේ B2R ල සෙට් එක මෙතනදී මම හිතන්නේ TR ල සෙට් එකත් මම හිතන්නේ එතනට එන ගමන් ඉන්නේ මම දැන් TR ලගේ සෙට් එක මම හිතන්නේ දැක්ක BTX ලගේ සෙට් එක මම හිතන්නේ BTX ලට මම හිතන්නේ එතනත් තර්ඩ් පාටි එකක් තියෙනවා මම හිතන්නේ තර්ඩ් පාටි ගොඩක් වදින්න පුළුවන් මැප් එකක් තමයි ඉතින් පොඩි මැප් එකකින් ඉඳලා හතර වටේටම ගහන්න පුළුවන් ඒ වගේම තමයි හතර වටෙන්ම ඕගොල්ලෝ කවුරු හරි ගහ ගන්නකොට ස්ප්‍රේස් දෙන්න පුළුවන් හතර වටෙම ඉතින් බලමු මොකද වෙන්නේ කියලා මෙතන ටීම්ස් ගොඩක් මෙතන ෆයිට් එකට දැන් එන්ගේජ් වෙන්න ළඟයි ඉතින් බලමු මොකද වෙන්නේ කියලා මෙතන ඩියුම් ලගේ සෙට් එකයි DXG ලගේ සෙට් එකත් එතන ඇවිල්ලා තියෙනවා මම මෙතන Gucci zero down කර ගන්නවා එතන යහ පැත්තෙන් කෙලිම BTX error down කර ගන්න පුළුවන් වෙනවා කෙලිම TR set එකට. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා මෙතන මම හිතන්නේ තාමත් රිවයිව් එක ගන්න chance එක තියෙනවා. මොකද ඒගොල්ලෝ ස්ලොප් එකේ ඉන්න හින්දා අද මම හිතන විදිහට Gucci ලගේ මේ එකත් ගන්න පුළුවන් වේවි කියලා හිතමු අපි. මම හිතන්නේ යහපැත්තෙන් WG SLDR ලට මම හිතන්නේ රෝමා ලගේ set එක තද බල විදිහට ප්‍රහාර එල්ල කරනවා. කොහෙන්ද රෝමා මම හිතන්නේ කිම් B එතන ඩවුන් වෙලා යනවා මම හිතන්නේ. ඔයගොල්ලෝ දැක්කද දන්නේ නැහැ මෙතන B2R ලගේ set එකේ එක්කෙනෙක් මෙතන ඉන්නකොට කැමරා වල අනිත් එක්කෙනා හිටියේ මෙන්න මෙතන. මම හිතන්නේ මම දැක්ක එයා ගොඩක් වෙලා ඉඳන් එතන ඉන්නවා මම හිතන්නේ යාව ඩිස්කනෙක්ට් වෙලා හරි මොන හරි ප්‍රශ්නයක් හින්දා එයා ගිහිල්ලා මම හිතන්නේ ප්ලේන් එක අන්තිමට නවතින තැන තමයි යාව ඩ්‍රොප් වෙලා තිබුණේ. ඉතින් මම හිතන්නේ ඒක ලොකු පාඩුවක් වුණා ඒගොල්ලන්ගේ ටීම් එකට. නමුත් ඉතින් අනිවාර්යයෙන්ම ඒක තමයි වැදගත් දේ මෙතන අනිවාර්යයෙන්ම මොන හරි පොඩි ප්‍රශ්නයක් හින්දා සමහර ලාවට ටීම් එකටම ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් ඒක අපිට කරන්න දෙයක්වත් නැහැ. සමහර ලාට ඒ ටීම් මේට් එක කරන්න දෙයක්වත් නැහැ. මොකද සමහර ඩිස්කනෙක්ට් වෙලා වෙන්න පුළුවන්. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. නමුත් ඉතින් මම හිතන්නේ ඒකෙන් කොහොම හරි වන්දි ගෙවන්න උනා ඒ ටීම් එකට. කොහොම හරි මම හිතන්නේ early eliminate වුණා 3 දෙනෙක්ම.
ඉතින් එක්කෙනයි මම හිතන්නේ ඉතුරුලා ඉන්නේ. ඉතින් බලමු එයා කොහොම මොන වගේ ගේම් එකක් එයා මොන වගේ දෙයක් මෙතන කරයිද කියලා. ඉතින් IronSide මොනවද ඔයා කීට පිටකට වාට ඉතින් මං කීකේ හිටියේ මෙතන කෙලින්ම 24k ලට මම හිතන්නේ DXG ළඟ රෂ් එකක් ඇවිල්ලා තිනවා. ඒ අතරේ මම හිතන්නේ Doom එයාගේ QB පාරවල් ටිකකින් 24k ළඟ එක්කෙනෙක් back to lobby කරන්න ලෑස්ති වුණා. back to lobby කරලා දැන් මම හිතන්නේ මෙතන දැන් හිතන්නේ රෂ් එක දැනටමත් ඇවිල්ලා තිනවා. LND මාෆියාගේ සෙට් එක මම හිතන්නේ DXG නෙතා down වෙන අතර මම හිතන්නේ kill එක secure කරගන්න පුළුවන් වෙයිද බලමු. තවත් kill එකක් මම හිතන්නේ පිටිපස්සෙන් කවුද අපේ 24k ෂාස් ලගේ සෙට් එක මම හිතන්නේ LND ලගේ සෙට් එකත් මම හිතන්නේ මෙතනින් එක්කෙනා ඩවුන් කරලා දාන මම දැන් 24k ලගේ සෙට් එක මම හිතන්නේ back to lobby වුණා මම හිතන්නේ මෙතනදී back to lobby වෙනත් අතරේ මම හිතන්නේ LND ලගේ සෙට් එක මම දැන් rush එකට ඒවිද අපි දන්නේ නැහැ හරියටම බලමු මේගොල්ලෝ rush එකට ඒවිද කියලා මම දැන් එහා පැත්තෙන් Zeus ලගේ සෙට් එකත් බලාගෙන ඉන්නේ මොකද වෙන්නේ කියලා ඉතින් මං හිතන විදිහට මේගොල්ලෝ third party එකට යන්නේ ගන්න නැහැ මොකද මේගොල්ලෝ මං හිතන්නේ දකින්න ඕන Zeus ලව අතන ඉන්නවා කියලා බලමු මෙතන DXG නෙතා back to lobby වෙලා තිනවා early fight එකකින් අපි මෙතන කියන්නේ casualty එකක් තියෙනවා අපි මේ casualty එක මම හිතන්නේ එච්චර early fight එකකින් casualty එකක් වෙලා back to lobby එක එච්චර හොඳ දෙයක් නෙමෙයි සන්නොක් මැප් එකේ ටිකක් බලමු මොකද කරන්න පුළුවන් කියලා මම හිතන්නේ මේගොල්ලන්ට ලොකු දෙයක් කරගන්න පුළුවන් ඒ දැනටමත් kills දෙකක් secure කරන් ඉන්න හින්දා මම තාමත් revive එක අරක් නැහැ මේ දැන් ගන්නවා ටිකක් බලමු මොකද වෙන්නේ කියලා මම දැන් Doom ලගේ Zeus දාගේ set එක මම දන්නේ මෙතන මම හිතන්නේ රැක්කගෙන බලන් ඉන්නවා තාමත් මේගොල්ලෝ third party එකට ගියේ නැහැ මේගොල්ලෝ තාමත් මේ බලනවා කවුද මෙතන ඉන්නේ කීයක් ඉන්නවද මම හිතන්නේ ඒ වගේ strategic මොකක් හරි ඒගොල්ලෝ දාන වෙදි මෙතන බලමු මොකද වෙන්නේ කියලා ඉතින් base play Yes, so just like I said, Team Zeus is sort of showing some sort of I think they are sort of not trying to go in for that push there because I'm pretty sure they're just probably gonna scout in and throw in some throwables tactical gear into it and then go in for a push because one more thing in addition to what I said exactly what numbers matter when it comes to Senna because if a push were to come I think having numbers is very very important and on the other side I think Team CV is in a fight and CB Atom getting knocked by his own nade that is very unfortunate. We've got CB Grim knocked off, we've got CB Atom knocked off and I think they're facing off Team SLDR here and just like that guys that's going to be a full squad wipeout coming out of Team SLDR. I think they've managed to get a total of 4 kills there. I'm not sure if they've got casualties but I think Team WG SLDR they managed to take out the entire team but in return I think ඒක එතන ඒ විතර නෙමෙයි උනේ බේස් ප්ලේට් මම හිතන්නේ එතන SLDR ලගේ සෙට් එක එකනේ ඩවුන් කරද්දි මම හිතන්නේ මෙතනින් හෙල්කට් ලගේ සෙට් එක back to lobby කරලා දැම්මා මේ එතන හිටපු අනිත් සෙට් එක I think that vehicle explosion caused by WG SLDR Moha just took him out as well and also in return just like I said I think team number 4 might have interfered yeah. So looking into that, I think Team WG SLDR they had a pretty good spot in the first match, but I think they've gone off. Yes, just like that, they've gone off very early on in the game. So that is very very unfortunate. But that does not mean they couldn't catch up. They cannot catch up. They pretty much can catch up in the next 4 matches right after this. So we've still got Team ISSL. We've still got Team B2R here. I think Pixie and one of his teammates have gone down as casualties, but somehow Team B2R is holding out. Team B2R is somehow holding out, trying their very best because they've got a nice lead. They've got a very good spot on the leaderboard, so they're probably going to go in for those placement points. Although they could not, although it's a bit hard, although it's a bit tough for them to go in for kill points at the moment. But it's it's a B2R squad after all, so they might try something. And we've got the Zeus squad here, and I think a lot of these teams they're just the fights are sort of stopping at the moment, right? Cold Breeze. අනිවාර්යයෙන් මම හිතන්නේ දැන් මේ වෙලාවේ කට්ටිය උපරිම try කරන්නේ Tamanට ගිහිල්ලා හොඳ තැනක් හොඳ spot එකක් zone එක ඇතුලේ අල්ලගන්න. ඉතින් අපි දැක්කත් Zeus team එකත් මෙතන ඇවිල්ලා ගොඩක් වෙලාගෙන මෙතන ඇවිල්ලා බලාගෙන ඉන්නවා. ඒගොල්ලන්ට zone එකේ ඒගොල්ලෝ මම හිතන්නේ මේ පැත්තට එයි කියලා හිතාගෙන හිටියේ. නමුත් මම හිතන්නේ zone එකට දැන් ඒගොල්ලන්ට යන්න වෙනවා. ඉතින් ඒගොල්ලෝ move වෙන ගමන් ඉන්නේ. ඉතින් ඒ වගේ මම හිතන්නේ ගොඩක් team zone එකට එන ගමන් හිටියේ. අපි දැක්ක ගොඩක් fights තිබුණේ. ඉතින් කට්ටිය zone එකට move වෙන අතරතුරේ හම්බෙන teams එක්ක තමයි fight එකේ. ඉතින් Shanok කියන්නේ මම හිතන්නේ ගොඩක් compounds තියෙන map එකක්. ඉතින් හැමතැනම cover එකක් තියෙනවා. ඉතින් ගස් ඒ හැම එකටම cover එකක් ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඉතින් ඊට අමතරව මම හිතන්නේ tournaments වලට ගොඩක් Shanok map එක දාන්නේ නැත්තේ ගොඩක්
මැප් එකේ ගොඩක් නයි ගහනවා කියලා. ඉතින් මං හිතන්නේ ඒක තමයි ඒගොල්ලන්ගේ වචනේ. ඉතින් ඒක තමයි මං හිතන්නේ මේ මැප් එකේ තියෙන විශේෂත්වය. ඕන තැනක ඕගොල්ලන්ට කිසි ගැටලුවක් නැතුව ඕන තැනක තනකොළ වලට හරි ඕන දෙයකට කව එකක් ගන්න කව එකක් කෙසේ වෙතත් හැංගෙන්න හරි අවස්ථාවක් අනිවාර්යයෙන්ම හම්බෙනවා. ඉතින් මං හිතන්නේ මෙතනත් ඔන්න ෆයිට් එකක් යන ගමන් ඉන්නේ ටීම්ස් දෙකක් 2D ටීම් එක කලින් early eliminate වුණ ටීම් එකක් මෙතන මං හිතන්නේ BTX ටීම් එකට ෆයිට් එක යන්නේ. ඉතින් බලමු මෙතන මොන කාට සර්වයිව් වෙන්න පුළුවන්ද කොහොම සර්වයිව් වෙන්න පුළුවන්ද කියලා. මං හිතන්නේ දෙපැත්තටම වෙඩි හුවමාරුව විතරයි මේ වෙනකන් යන්නේ. ඉතින් තාම කාටවත් නොක් එකක්වත් කිල් එකක්වත් ගන්න පුළුවන්කමක් හම්බෙලා නැහැ. නමුත් මං හිතන්නේ BTX ටීම් එකේ දැනටමත් එක්කෙනෙක් කිල් වෙලා කියලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ කිල්ස් දෙකක් අරගෙන තියෙනවා. ඉතින් මං හිතන්නේ මෙතන 2D ටීම් එකට අපි දැක්ක කලින් ෆයිට්ස් වල හිටියා. නමුත් මං හිතන්නේ ඒගොල්ලන්ට කිල්ස් කොහොම ප්‍රමාණයක් අරන් තියනවාද කියන එක අපිට බලා ගන්න. තාම මං හිතන්නේ ඒගොල්ලන්ට කිල්ස් අරගන්න හම්බෙලා. නමුත් ඒගොල්ලන්ගේ විශේෂ වාසිය තියෙන ඒගොල්ලන්ට chance එක තියෙන්නේ. ඒගොල්ලන්ගේ full team එකම තාම live ඉන්න. ඔන්න පුළුවන් වෙනවා අපේ පැටි අරුඩියට තවත් එක knock එකක් ගන්න. බලමු මෙතන kill එක secure කරගන්න පුළුවන් වේද කියලා. මම හිතන්නේ rush කරන ගමන් ඉන්නේ BTX team එක. තාමුත් මෙතන BTX team එක rush කරන මම හිතන්නේ නොමිල පුළුවන් වෙනවා knock එක ගන්න. ඉතින් මම හිතන්නේ දැනටමත් දෙන්නෙක් knock වෙලා තියෙන හින්දා එක්කිනා ඉතුරුලා තියෙන BTX team එකේ බලමු අපේ තනි man කොහොම fight එකක් දෙයිද කියලා. BTX scout ඉතින් මම හිතන්නේ යාට සෑහෙන damage වෙන ගමන් ඉන්නේ. බලමු යාට පුළුවන් වේද කියලා. මෙතන heal වෙන්න නැහැ. මම හිතන්නේ එතන BTX team එකට back to lobby වෙන්න සිද්ධ වෙනවා. ඉතින් 2D team එක. I think එතන මම හිතන්නේ 2D team එකට kills 3ක් add වෙන අතරතුරේ මම හිතන්නේ ඒගොල්ලෝ shape එකේ අනිවාර්යයෙන්ම හොඳ placement point එකකට try කරද්දී ඉතින් මම හිතන්නේ මෙතන team ISSL ලකින් TR team එකට සහ Zeus team දෙකටම මම හිතන්නේ teams දෙකටම සෑහෙන fight එකක් යන ගමන් ඉන්නේ. ඉතින් බලමු ISSL සහ TR මෙතන ලොකු fight එකක් මම හිතන්නේ දැනටමත් මම හිතන්නේ TR team එකකේ දෙන්නෙක්ම kill වෙලා ගිහිල්ලා එතන eliminateම වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මෙතන ISSL team එකේ full man power එක තියෙන හින්දා ඉතින් අනිවාර්යෙන් මේගොල්ලන්ට මෙතන chance එකක් තියෙයි කියලා මට හිතෙනවා. මෙතන දැනටමත් තවත් එක්කෙනෙක් knock කරගන්න chance එක හම්බ වෙනවා. බලමු මෙතන push එකක් යයිද rush කරයිද. මම හිතන්නේ මෙතන rush කරනවට වඩා මම හිතන්නේ ඒගොල්ලන්ගේ time එක අරගෙන shape එකේ ටික ටික ෆයිට් කරන එක තමයි හොඳම වැඩේ කියලා හිතෙන්නේ. මොකද ගොඩක් වෙලාවට හැම හයි ග්‍රවුන්ඩ් එකම වගේ ප්ලේයර්ස් තමයි වෙනකොට ඉන්නවා. ඉතින් කොයි වෙලාවෙත් මම හිතන රෂ් කරනකොට අනිවාර්යයෙන්ම නොක් වෙන්න කිල් වෙන්න අවස්ථාව වැඩි. ඉතින් බලමු මෙතන මොන වගේ දෙයක්ද කරන්න කියලා. ඉතින් ISSL මම හිතන්නේ එතන කිල් එකට යන ගමන් ඉන්නේ. අනිත් ඒගොල්ලන්ගේ ටීම්මේට් TR ටීම්මේට් මම හිතන්නේ ඉන්නේ කොයිද කියලා දැනටමත් ISSL කිසි අයිඩියා එකක් නැහැ. ඒගොල්ලෝ ඕපන් එකේ ආවේ. නමුත් මම හිතන්නේ දැන් නම් පොඩි අයිඩියා එකක් තියෙන බවක් පේනවා. ඉතින් ඔන්න කිල් එකක් සිකියර් කරගන්න අතරතුරේ ඉතුරුලා ඉන්නේ වෙලා ඉන්නේ තෝ විතරයි. නමුත් මම හිතන්නේ තෝට පුළුවන් ඉන්නේ බලමු ෆයිට් එකක් දෙන්න. දැනටමත් මම හිතන්නේ හොඳ ෆයිට් එකක් වටේම වට කරලා තියෙන තෝව ඈත්තුලට ගිහිල්ලා මම හිතන්නේ TR ටීම් එක එලිමිනේට් කරලා දාන කැලුන්ට පුළුවන් වෙනවා. ඉතින් මම හිතන්නේ එතනින් ISSL තවත් කිල්ස් 4ක් මම හිතන්නේ හොඳ කිල්ස් ප්‍රමාණයක් එක හිටපු ටීම් එකක් කලින් මැප් එකේ. දැනටමත් මම හිතන්නේ ඒගොල්ලෝ කිල්ස් 4ක් තියෙනවා. ඉතින් තාම මම හිතන්නේ මේ මැප් එකේ 30ක් alive ඉන්න ටීම්ස් 9ක්. ඉතින් මම හිතන්නේ තාමත් chance එක තියෙනවා හොඳ කිල්ස් ප්‍රමාණයකට යන්න. ඉතින් මම හිතන්නේ බේස් ප්ලේටත් මොන හරි දෙයක් ඇති එතන ඇඩ් කරන්න මේ සම්බන්ධව. Definitely. Just like Colby said, we've still got Team ISSL and a couple of teams that played very well. That played very well in the previous game. We've still got Team SL Family and Team L&D is in a bit of a. I think they are sort of in a fight right now, facing off Team SL. I think we've got XC, yes, L&D Cairo there using the snake tactics Colby was just talking about earlier. I think L&D Cairo, he's going to get a couple of knocks there, and the names coming in hot. So throwables are very, very crucial when it comes to the map of Satnam, just like I told earlier. And just like that, guys, so many third parties in just a flash, All of these teams just clumped up together. A lot of fights happening in at the same time. So I think we've got 7 teams with a total of 24 players. So earlier we had around I think 4 teams just got wiped off in just that split second. We've still got Team Zeus here, Godzilla Zeus, last man standing still inside the zone, getting a lot of zone damage here, but trying his best to move into the zone somehow. So he's probably gonna loot off just like that. And we've still got, yes, I think another squad. They were in, I think, Team ISSL. A lot of these teams, although we've got 7 teams, I think most of these teams, they've got no, what was that? I think somebody was, some bike action happening right there, some good driving coming out from Gucci B2R. That was very well parked actually. So we've got XC Scooby there and Gucci B2R. Every angle in Sanok is a deadly opening.
is a deadly opening to an enemy teammate. So I think we've got Team SL here. Exit Cruz, last man standing. He's gonna go in for that first aid. Can Exit Taru make it? Exit Taru pushing in, and just like that, Exit Cruz is gonna go in for a jump shot, but that does not work on Taru. Taru is just gonna spray him off, and that's gonna be a full squad wipe out coming out from team number 4 with a total of 6 kills, I think. It's not visible. 8 or 6, I'm not sure. And we've got Team Red on the other side, right, Ryan? අනිවාර්යයෙන්ම මම දැන් රෙඩ් ලග සෙට් එක මම දැන් 2D ලග සෙට් එකට මම හිතන්නේ zone එකට එන්න දෙන්නේ නැති වෙන්න මම හිතන්නේ ගහන සීන් එකක් තියෙන බලමු මෙතන ISSL සෙට් එකත් ඒ පැත්තෙන් මෙන්න හදන්නේ මම හිතන්නේ ISSL සෙට් එකට මම හිතන්නේ ගොඩක් ස්ප්‍රේස් දෙනවා කන්දෙන් ඒ කියන්නේ කන්දේ තමයි ටීම්ස් ගොඩක් ඉන්නේ කන්දේ ඉඳලා ගොඩක්ම ස්ප්‍රේස් දෙනවා ISSL ටීම් එකට මම හිතන විදිහට බලමු මොකද වෙන්නේ කියලා මෙතන ISSL ටීම් එක මම හිතන්නේ ගොඩක් ස්ට්‍රගල් කරන zone එකට එනවා මම zone එක තවත් ඉස්සරහට ගියා මම හිතන්නේ zone එක තනි ඕපන් එකේ ගස් 30කට විතරයි ගියේ බලමු මෙතන ISSL මෑමතලගේ සෙට් එක එක්කෙනා ඩවුන් වෙලා තිනවා මම දැන් කැලුම් බැක් ටු ලොබි වෙලා තිනවා ඉතින් ISSL සෙට් එක කිල් 6ක් සිකේ කරන් තිනවා අපි බලමු මොකද වෙන්නේ කියලා මෙතන එක්කෙනාව හීල් කරගන්න ගමන් ඉන්නේ ISSL සෙට් එක මම දැන් මෙහා පැත්තෙන් මම දැන් B2 වල සෙට් එක මෙතන පොඩ්ඩක් හරි ISSL පැත්ත බැලුවා නම් මම හිතන විදිහට ඒගොල්ලන්ට පේන්න ඕන මම හිතන්නේ ඒගොල්ලන්ට පේන්න ඕන එතනට අනිවාර්යෙන් B2 වල ගුඩ චුට්ටක් නැගිටලා බැලුවා නම් ඒ පැත්ත පේන්නලා ඒගොල්ලෝ අනිවාර්යෙන් මේ කිල් තුන සිකේ කරගන්න පුළුවන් වෙනවා ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා මෙතන මම හිතන්නේ එක්කෙනා ආයෙත් ඩවුන් වෙනවා මම හිතන්නේ ආයෙත් ජිමි ඩවුන් වෙනවා මම හිතන්නේ මෙතන ජිමියෝ බැක් ටු ලොබි වෙන අතර ISL මමතවජ්ජ බැක් ටු ලොබි වෙනවා මම හිතන්නේ බැක් ටුම ලොබි වෙනවා සෙට් එකම කෙලින්ම ගුඩ්ඩාලගේ සෙට් එක මම හිතන්නේ මම කිව්වා වගේම ගුඩ්ඩාගේ සෙට් එක මම හිතන්නේ කෙලින්ම මේ පැත්තට ස්ප්‍රේ එකක් යවලා බැක් ටු ලොබි ගාලා දාමයි ඉතින් මෙතන ටීම්ස් තුනයි තියෙන්නේ රෙඩ් එතකොට ටීම් SL B2R සෙට් එක තමයි තියෙන්නේ බලමු මෙන්න මෙතන තවත් රෂ්යක් ගිහලා තියෙන කෙලින්ම ටීම් SL එකට මම හිතන්නේ තනි කරම මම හිතන්නේ මෙතන B2R වගේ සෙට් එකකට මේ සෝරි XC සෙට් එක මම හිතන්නේ ඒ සෙට් එක ඒ විදිහටම බැක් ටු ලොබෙලා මම හිතන්නේ එතනම ඉවරයි නේඩ් එකට කෙලින්ම රෙඩ් ලග සෙට් එකේ නේඩ් එකේ කෙලින්ම කට්ටිය ඔක්කොම B2R සෙට් එක බැක් ටු ලොබි වුණා ඉතින් අපි බලමු මෙතන කිල්ස් කොහොමද බෙදලා තියෙන්නේ කියන එක ඉන්නේ කවුද චිකන් ඩිනර් එක ගහලා තියෙන්නේ කවුද টপ 5 ටීම්ස් ඉන්නේ කියලා ඉතින් টপ 5 ටීම් එක දැනටමත් ඉන්නේ චිකන් ඩිනර් එක ගහ රෙඩ් ටීම් එක කෙලින්ම කිල්ස් 7ක් අරගෙන චිකන් ඩිනර් එක සිකේ කරන් තිනවා ඒ කියන්නේ ලකුණු 27ක් රෙඩ් ටීම් එකට එකතු වෙනවා පොයින්ට්ස් ටේබල් එකට ඉතින් සෙකන්ඩ් ප්ලේස් එක කරන් තින්නේ කාලින් මැච් එකේ චිකන් ඩිනර් එක ගහපු සෙට් එකේදී B2R සෙට් එකේ එතනත් කිල්ස් 4ක් එක්ක ඒගොල්ලෝ ලකුණු 18ක් සිකේ කරන් තියෙන ඉතින් තර්ඩ් ප්ලේස් එකට ඇවිල්ලා තියෙන්නේ අපේ ටීම් SL එක ඒ කියන්නේ SL ටීම් ශ්‍රී ලංකා එක ටීම් ශ්‍රී ලංකා එකේ කට්ටිය කෙලින්ම ස්කූබි සෙට් එක මම හිතන්නේ කිල්ස් එතන 8ක් සිකේ කරන් තියෙන ඉතින් ISL අස්වින් ලගේ සෙට් එකේ ඉතින් ISL සෙට් එකේ ඉන්න කිල්ස් 6ක් සෙට් කරගෙන ඉතින් කිල්ස් 5ක් සෙට් කරගෙන සෝරි පස්වෙනි ස්ථානයට ඇවිල්ලා තියෙන කියන 5th place එකට ඇවිල්ලා තිනවා සිව්ස් සෙට් එකේ ඉතින් සිව්ස් සෙට් එකේ කිල්ස් එකේ කරන් තියෙන කිල්ස් ඔක්කොම 4ක් ඉතින් මොකද හිතන්නේ මේ ටීම්ස් ගැන බේස් ප්ලේට් Definitely, that's a huge comeback coming out from Team Red. Actually, that was very well played by Team Red. They made a huge comeback from the first game. So, what were we? I think we were just talking about it. So, all the teams that could not do much in the first match, they definitely had a chance in the second because we've got 6 matches to go through. So we've got 6 matches to go through and we've already down with 2 and we've still got 4 more left. And that 4 is basically enough for any team that could not perform much but perform decently either. Not even decently, even if they are at the very bottom, they could definitely go for a comeback in the next 4 matches because those matches are going to be very different. The environment, the surrounding, everything is going to be different. So this is very well played by Team Red. So thumbs up to them. And I think Team B2R made a nice standing here as well. So they did a very good job in the first match. And right now, I think they are in a good spot from the placement points as well. So I think that is very well played by Team B2R. And also I think we've got Team Tadashi here. That's a nice comeback coming out from them as well. And also Team ISSL with a couple of kills again. So I feel like Team ISSL and Team B2R, although they could not perform to their very fullest, they have a decent amount of points. So just because of that and then how they performed the first game, I think they'll have their name still on the leaderboard. They'll have their name still on the very top of the leaderboard. So it might change. Let's see how it goes, guys. So I'd like to hand over the mic back again to IronSide.
ඉතින් මං කිව්වාගේම කිල්ස් ටික බෙදලා තින්නේ මේ විදියට. ඉතින් මං හිතනවා කෝල් බ්‍රිස්ටත් මොනවා හරි කියන්න ඇති කියලා. මොකද එයා හිතන් ඉතින් ඒ කියන්නේ කෝල් බ්‍රිස් හිතන් හිටපු ටීම්ස් ටික මෙතනට ඇවිල්ලා තියෙනවද කියලා අපි හරියටම දන්නේ නැහැ. ඉතින් මොකද හිතන්නේ කෝල් බ්‍රිස් ඔයා හිතපු ටීම්ස් ටිකක් මෙතනට ඇවිල්ලා තියෙනවද නැත්නම් ඔයාට වැඩිපුර ඔයගොල්ලෝ ඔයා කියන්නේ ඔයාගේ වැඩිපුර ෆීලිංගස් තිබ්බද වෙන ටීම් එකක් මෙතනට එයි කියලා? නැත්නම් මුලදී ඔයාට හිතුණාද වෙන ටීම් එකක් චිකන් ඩිනර් එක ගහයි කියලා? නැත්නම් වෙන මොනවා හරි ඔයාට මොකක් හරි කියන්න තියෙනවද? ඒ කියන්නේ මේ ටීම්ස් ඇවිල්ලා තියෙන විදිහට මේ ලීඩර් බෝඩ් එකේ විදිහට දැනටමත් රිසල්ට් ෂීට් එකේ ඇතර මෙහෙමයි දැන් මට මෙතන කියන්න දෙයක් නැහැ මම හිතන්නේ IronSide සහ base plate දෙන්නම මම හිතන්නේ මේ සම්පූර්ණ විස්තරය කියව නමුත් මට පොඩි දෙයක් ඇඩ් කරන්න ඕන ඇත්තටම ටීම් රැඩ් ටීම් එක මම හිතන්නේ මුල ඉඳලම කලින් මැප් එකේ ගොඩක් perform කරපු ටීම් එකක් නෙවෙයි නමුත් මම හිතන්නේ අර base plate කිව්වා වගේ මේක දෙනකොට මම හිතන්නේ රැඩ් ටීම් එක කෙලින්ම චිකන් ඩිනර් කෙලින්ම කතා දෙකක් නෑ කිල්ස් හතකුත් එක කෙලින්ම චිකන් ඩිනර් යන්න පුළුවන් නේද මම හිතන්නේ ඒක ලොකු chance එකක් අපේ රැඩ් ටීම් එකට ඉතින් ඉස්සරහට මේ ටූර්නමන්ට් එකේ ඉස්සරහට මේ ටූර්නමන්ට් එකේ ෆයිනල් එකේ ඉස්සරහ මැප්ස් වලට යනකොට මම හිතන්නේ හොඳ ඒගොල්ලන්ට චිල් එකේ යන්න පුළුවන් මම හිතන්නේ ඉතින් චිල් එකේ කියනකොට මම හිතන්නේ මෙතන අනිවාර්යයෙන්ම මම කතා කරන්න ඕන B2R ටීම් එක ගැන මොකද B2R ටීම් එක තරම් චිල් එකේ ඉන්න ටීම් එකක් මම හිතන්නේ මේ ටූර්නමන්ට් එකේ මේ ෆයිනල් එකේ නැහැ ඇත්තටම මොකද මම දැක්ක ඇත්තටම B2R ටීම් එක තමයි මේ මැප් එකේ වැඩිපුරම පුෂ් උනේ වැඩිපුරම ඒ කියන්නේ කලින්ම දෙන්නෙක්ම එලිමිනේට් වෙලා තිබුණේ මං හිතන්නේ B2R ටීම් එකේ. නමුත් මං හිතන්නේ ඒගොල්ලන්ට පුළුවන් වෙනවා ඇත්තටම ඒ දේ අමතක කරලා කිල්ස් හතරකුත් එක සෙකන්ඩ් ප්ලේස් එකට එන්න. මොකද ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේකේ මම හිතුවා B2R ටීම් එක අනිවාර්යයෙන්ම මේකේ ගොඩක් ප්ලේස්මන්ට් පොයින්ට් එකකට වැඩි පුෂ් කරන්නේ නැතුව වැඩි රෂ් කරන්නේ නැතුව ප්ලේස්මන්ට් ඒ කියන්නේ ඒගොල්ලන්ගේ මයින්ඩ් ගේම් එක ඒගොල්ලෝ බිල්ඩ් අප් කරගන්නේ කියලා. ඉතින් මං හිතන්නේ ඒ හිතුවත් වගේ මම දැකපු හැම වෙලාවකම B2R ටීම් එක කොයි වෙලාවෙත් එක්කෙනෙක් නොක් වෙලා එක්කෙනෙක් කොයි වෙලාවෙත් ඒගොල්ලෝ පුෂ් වෙලා කාට හරි කාත් එක්ක හරි ෆයිට් එකක්. නමුත් මං හිතන්නේ සෙකන්ඩ් ප්ලේස් එකට එනකම් මං හිතන්නේ B2R ටීම් එකට කොහොම හරි සර්වයිව් වෙන්න කිල්ස් හතරකුත් එක්ක ඒගොල්ලන්ට ඒ පුෂ් වුණ හැටියට සර්වයිව් වෙන්න පුළුවන් වුණ එක මං හිතන්නේ ලොකු chance එකක් B2R ටීම් එකට මං හිතන්නේ ඒගොල්ලන්ට තවත් chill එකේ මං හිතන්නේ දැන් සෙකන්ඩ් ප්ලේස් එකත් එක්ක 14 points add වෙලා තියෙනවා තවත්. ඉතින් ඊට අමතරව තව කිල්ස් හතරක points add වෙනවා. ඉතින් මං හිතන්නේ ඒගොල්ලන්ට full chill එකේ ඊළඟ map එකට අනිවාර්යයෙන්ම යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතන අපි දැක්කා කලින් මැප් එකේ සෙකන්ඩ් ප්ලේස් වල තිබුණ ISS වල ටීම් එකක් හොඳ කිල්ස් ප්‍රමාණයක් දාගෙන තියෙනවා. ඉතින් ඒගොල්ලන්ටත් මම කිව්වා වගේ ටික කිල්ස් ඇඩ් කරගෙන ගිහිල්ලා අන්තිම කොයි මොහොතක හරි චිකන් එකක් දාගත්තොත් අනිවාර්යෙන් ඒගොල්ලන්ට හොඳ chance එකක් තියෙනවා මේන් ටූර්නමන්ට් එකේ ඉස්සරහට යනකොට. ඉතින් අනිත් ටීම්ස් ඒ අතරින් බලනකොට මම හිතන්නේ තව ටීම් අපේ කලින් ඉදිරියෙන් හිටපු ටීම්ස් සමහර ටීම්ස් වලට මේ මැප් එකේ perform කරන්න බැරුව ගියා. නමුත් මේක අවසානය නෙමෙයි. මේකේ තව තියෙනවා සෑහෙන දේවල් කරන්න. ඉතින් මං හිතන්නේ ඒ ටීම්ස් ඒගොල්ලන්ගේ මයින්ඩ් ගේම් එකත් ඔන් කරයි කියලා මට හිතෙනවා ඉස්සරහ මැප්ස් වලට අනිවාර්යයෙන්ම යනකොට. ඉතින් මයින්ඩ් ගේම් එක කතා කරනකොට ඉතින් අනිවාර්යයෙන්ම ඒක තමයි මේ ටූර්නමන්ට් එකේ ෆයිනල් එකට එනකොට අනිවාර්යයෙන්ම වැදගත් වෙන්නේ මැප් 6ක ටූර්නමන්ට් එකක් වෙනකොට. ඉතින් පුළුවන් තරම් කිල්ස් එක ඉන්න එක මං හිතන්නේ මේ හැම ටීම් එකකටම ප්‍රයෝජනවත් වෙයි කියලා මට හිතෙනවා. ඉතින් ඔන්න ඕගලන්ට ආයෙ මොන හරි දෙයක් ඇඩ් කරන්න තියෙනවා නම් කියන්න පුළුවන්. මදනේ ගෝල් බ්‍රිස් කිප් විදියට අපි හිතමු ඉස්සරහට චිල් එකේ B2R වලට ගහන්න පුළුවන් වෙන්න කියලා. මොකද මං හිතන්නේ ඒගොල්ලන්ට චිල් එකේ ගහන්න පුළුවන් ඉස්සරහටත්. මොකද ඒගොල්ලෝ චිකන් ඩිනර් එකයි සෙකන්ඩ් ප්ලේස් එක දෙකම සිකියර් කරන් තියෙනද. හැබැයි මං හිතන්නේ කලින් මැචස් වල ඉන්න টপ 5 ටීම්ස් වලින් අනිවාර්යයෙන්ම টপ 5 ටීම්ස් වල අඩුම ගානේ ටීම්ස් දෙකක්වත් මේ මැච් එකෙත් උඩට ඇවිල්ලා තිනවා. මොකද ISSL අපි දැක්කා. තවත් මං හිතන්නේ තව ටීම්ස් ඇති අපි නොදැක්ක උඩට ඇවිල්ලා. ඒ කියන්නේ අපිට මතක නැතිව. හැබැයි රැඩ් ටීම් එකත් මේ මැච් එකේ දැන් ඉස්සරහට ඇවිල්ලා තිනවා. මං හිතනවා චිල් එකේ ගහන්න නැතුව තාමත් ඒගොල්ලන්ට chance එක තියෙනවා. ඒ කියන්නේ B2R වලට chance එක නෙමෙයි ඇත්තටම ඒක ඒගොල්ලන්ට පොඩි risk එකක් තියෙනවා. අනිත් ටීම්ස් වලින් ඒගොල්ලන්ග පාස් කරන්න. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ලීඩර් එක තාමත් ලීඩර් බෝඩ් එකේ ඒගොල්ලෝ එකට ඇති කියලා අපි හිතමු. අපිට තාම ලීඩර් බෝඩ් එක ආවේ නැති හින්දා රිසල්ට් ෂීට් එක හැබැයි තාමත් ඒගොල්ලන්ට චිල් එකේ ගහන්න පුළුවන් කියලා අපි හිතන වෙලාවේ තවත් ටීම් එකකට ඒගොල්ලන්ට ලං කරන්න පුළුවන්. ඒගොල්ලන්ගේ පොයින්ට්ස් ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ටෝටල් පොයින්ට්ස් වලට ලං කරන්න පුළුවන් ටීම්ස් ටිකක් දැන් ගොඩ නැගිලා තියෙනවා ඉස්සරහට. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ගාවට නැති වුණත් තාමත් ළඟට ඇවිල්ලා තිනවා අපි අඳුරන ටීම්ස්. ඒ කියන්නේ අපි දැක්ක ටීම්ස් දැන් දැක්ක ටීම්ස් රෙඩ් ISSL. එතකොට මං හිතන්නේ මෙතන টপ 5 ගහපු ටීම්ස් වලින් තවත් කට්ටිය ඇති ලං වෙලා. ඉතින් අපිට තාම රිසල්ට් ෂීට් එක ඕවර් රිසල්ට් ෂීට් එක එනකන් මැප් දෙකේම අපිට තාම කියන්න අමාරුයි කවුද මේ ටීම්ස් හරියටම ඇවිල්ලා තියෙන්නේ කියලා මේගොල්ලෝ ළඟට. හැබැයි චිල් එකේ ගහන්න ප්‍රවේශමෙන් ගහන්න ඕනේ. මොකද මැප් 6ක් තියෙන හින්දා මැප් දෙකක් ඉවර කරා පළියට චිල් එකේ ගහන්න අමාරුයි කෝල් බ්‍රිස් නේ.
මොකද තව මැප් 4ක් තියෙනවා. එතන මැප් 4න් චිකන් ඩිනර්ස් 4ක් තියෙනවා. ඒ කියන්නේ ලකුණු ප්ලේස්මන්ට් පොයින්ට්ස් වලින් විතරක්ම ලකුණු 80ක් තියෙනවා. ඒ 80 බෙදිලා යන විදිය අනුව තමයි ඉතින් කොහොමද ගහන්න පුළුවන් වෙන්නේ කියලා අපි හිතන්න ඕනේ. කොහොමද ගහන්නේ තමන්ගේ ටීම් එක කොහොමද ඉස්සරහට යන්න ඕනේ කියලා. හැබැයි දැන් බොටම් ලයින් එකේ ඉන්න සෙට් එකට මං හිතන්නේ දැන් ඒ කියන්නේ කලින් මැච් එකේ ඉඳන්ම තීරණය කරන්න තිබ්බා. හැබැයි දැන් මේ මැච් එකේදී නම් අනිවාර්යයෙන්ම තීරණය කරන්න ඕනේ මොකද්ද වෙන්න ඕනේ කියලා බොටම් ලයින් එකේ ඉන්න. මොකද ඒගොල්ලෝ දෙකක් කාලා තියෙන එතකොට. ඒ කියන්නේ දෙකක් ඒගොල්ලෝ මිස් කරන් තිනවා top 5 top 8 වගේ එන්න. හැබැයි තාම chance එක තියෙනවා. තවත් මැප් 4ක් තියෙනවා. chicken dinner 5ක් sorry 4ක් තියෙනවා. ඒ 4න් ඒගොල්ලන්ට දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. මං හිතන බේස් ප්ලේට් එකත් මොන හරි ඇති කියන්න. මං කියපු එක ගැනයි කෝල් බ්‍රීස් කියපු ගැනයි මික්ස් කරලා මොන හරි. I mean, definitely, they still have a chance, and also, I think B2R, they performed really, really well, and just like that, what Colby said, they have a really nice mindset as well, because I'm pretty sure, although, they suffer casualties from the very beginning, I'm pretty sure their teammates, the dead teammates are honestly, like, they're pretty much not pressuring the active teammates right now, they're pretty much giving very good advice of what to do and what not to do. And I think everything, the community comms the comms should be smooth actually. When it comes to team games, the comms should be very smooth. It shouldn't be pressuring. It shouldn't be pressuring. It should be chill actually. It should be chilled, and everything that goes in and out through the comms should pretty much be non-pressuring to the active teammates. So I feel like Team B2R has got a hold of that very well, and also the rest of the teams. What I have to say to the rest of the teams is that do not get disheartened, because you still have a chance. Just like I said, there's going to be 80 points with the next remaining 4 matches, and the setting is going to change. So guys, what I think is that these teams, although B2R, I think although the B2R squad has a very good spot right now at this moment, it could be contested, because this is just the results of the first and the second matches. So it could be contested because, 4 overpowers 2 obviously. So I feel like the results are probably going to change. The results are going to change, and then it's going to change back again to how it was. And it's pretty much going to be a competition. This is a competition, so it's going to be extremely competitive when it comes to this, because this is the finals after all, right, Ian? අනිවාර්යයෙන්ම කියපු විදිහටම කෝල් බ්‍රීස් කියපු විදිහට දෙකම ඇත්ත. මම කියපු ඒවත් ඇත්ත. නැත්නම් ඒ කියන්නේ බොරු අපි කියන්නේ නැහැ. ඉතින් මං හිතනවා B2R ලට ඉස්සරහට යන්න පුළුවන් වෙයි කියලා. මමත් හිතනවා ඒගොල්ලන්ට යන්න පුළුවන් කියලා. මං හිතනවා හැබැයි අනිත් ටීම්ස් වලත් ඒගොල්ලන්ව පාස් කරන්න පුළුවන්. තාමත් chance එක තියෙනවා. හැමෝටම chance එක තියෙනවා. කාටවත් නෙමෙයි මං කියන්නේ පල්ලෙහා ඉන්න ටීම්ස් වල තාමත් chance එක තියෙනවා ෆස්ට් ප්ලේස් එකට එන්න. ඒගොල්ලන් ෆස්ට් ප්ලේස් එක ඒගොල්ලෝ අතාරින්න නැතුව ඒගොල්ලෝ මම ෆස්ට් ඒ කියන්නේ සමහර ටීම්ස් ඉන්නවා හරි කමන්නේ නැහැ දැන් B2 වල ගහලා ඉවරයිනේ එක. හරි මට ඕනේ එක අපි දෙකට try කරමු. එහෙම කියලා හිතන්න කිසිම හේතුවක් ඕනේ නැහැ. මොකද ටීම් මේ මැප් 4ක් තින්දා ලේසි තාමත් ඒ කියන්නේ ඉස්සරහට ලේසි නැහැ, පොඩක් අමාරුයි. අනිත් ටීම්ස් නිකන් ඉන්නේ නැහැ නේ. ඒගොල්ලොත් ගහනවා. ඕගොල්ලෝ තියෙන බොටම් ලයින් එකේ ඉන්න ටීම්ස් උත් ඒ ටීම්ස් වල වඩා ඕවර් තින්ක් කරලා ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ස්ට්‍රැටජිස් වෙනස් කරන්නේ නැතුව හෝ කරලා හෝ දෙකෙන් එකක් කරගෙන ඉස්සරහට එන්න තාමත් chance එක තියෙනවා. අපි ටක් ගාලා සෙට් වෙමු. next map එක අපේ ඇත්තේ මොකද්ද? තප්පරයක් දෙන්න මම හිතන්නේ අපේ next map එක තියෙන්නේ මිරමාර් මැප් එකක්. ඉතින් මිරමාර් මැප් එකේ ඉතින් මං හිතනවා වෙනසක් කරයි. මොකද ගොඩක් කට්ටිය කැමති මිරමාර් ගහන්න. මොකද සර්වයිවල් ටයිම් එක ගොඩක් තියෙනවා. ලාස්ට් zone එකේ ගොඩක්ම වලියන්නේ නැහැ. මොකද වාහන බ්ලාස්ට් වෙන හින්දා ගොඩක් වෙලාවට zone එකට යද්දි ගොඩක් කට්ටිය ඉක්මනට back to lobby වෙනවා. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. මිරමාර් මැප් එක අපි ටක් ගාලා තව විනාඩි 15ක් ඇතුළත සෙට් වෙමු. මිරමාර් මැප් එකත් එක්ක ඉතින් see you soon boys and girls both. Transition.
ඉතින් කොල්ලෝ කෙල්ලෝ ඔක්කොම ටික අපි ආවිල්ලා තියෙන කෙලින්ම මිරාමර් මැප් එකට මිරාමර් මැප් එක පටන් ගන්න තියෙනවා. ඒ වගේම අපිට රිසල්ට් ආවිල්ලා තියෙනවා සෙකන්ඩ් මැප් එකේ. අපි මිරාමර් අතරතුරේ අපි මේ මැප් එකේ රිසල්ට් ටික දෙන්නම්. අපේ සැන්හොක් මැප් එකේ රිසල්ට් එක අපි ඒ අතරතුරේ දෙන්නම්. අපි දැනටමත් මම හිතන්නේ මැච් එක පටන් ගන්න තියෙනවා. අපි යමු ටක් ගාලා මම හිතන්නේ අපේ කාස්ටර්ස් වලට පේන ඇති ස්ක්‍රීන් එක. අපි යනවා ටක් ගාලා. ඉතින් මැච් එකට ඉතින් කෝල්බ්‍රිස් වත් රෙඩි නේද? අනිවාර්යෙන්ම. අපි යමු කෙලින් මැප් එකට එහෙනම් කෙලින්ම වෙන්න ඩයිනමි රේඩ් එකේ තර්ඩ් මැප් එක මිරාමර් මැප් එක. Yes, I think we've still got all the 64 players, so no casualties yet, I suppose.
from any of these teams out there. And also a lot of teams I think it's very crowded towards the El Pozo area. We've got around, I don't know, around 8 to 6 teams around that area, and then the bakery van is kind of close as well. Bakery van is kind of close as well, giving us the background music for the Miramar match. And I think Mr. One Roman there, I think he's got a nice car 98 over there as well. Another car 98 actually, that's a Winchester. He's got one of those as well. And I think, I'm not sure, and is the name Sniper available for Miramar? I don't think so. That the Mosin Nugget? Yes, the Mosin Nugget. ඒක එරංගල් එකයි weekend විතරයි. Weekend, yes. And Gucci's B2R getting a knock towards TXT Neta there. I'm not sure where he got that knock from, but that's a very long way from. I think, I'm not sure. Gucci B2R, where is he? Yes, he's very, very far ahead. He's very, very far ahead. Yet he got that shot. That is very well played by Gucci B2R. He's going to go in for those picks. And good B2R coming back. Some Mad Max driving coming out from all these players out there. Either way, I think Miramar map, the entire Miramar map is made out of certain obstacles and stunt drafts, I guess. So driving is going to be fun, and a lot of teams with the Win 94 actually. A lot of teams with the Win 94, right, Colby? Sorry. නෑ මේ කියනයිද මොකද්ද කියනද මං කියන්නේ නැතුව මුළු DXT ටීම් එකටම ගොඩක් අයට තියෙනවා මේ Win94 මේ මම හිතන්නේ මේ මැප් එකේ විශේෂත්වයක් තමයි මම හිතන්නේ Win94 එක ඉතින් මම හිතන්නේ ඒක තමයි මම හිතන්නේ මේ මැප් එකට ආවේනික වෙපන් එකක් ඉතින් ඒක මම හිතන්නේ කලින් ඇත්තටම යූස්ලස් වෙපන් එකක් ඇත්තටම මොකද හේතුව මම හිතන්නේ ඒකේ ස්කෝප් එකක් යූස් කරන්නත් බෑ බුලට් තියෙන ඒකේ කැලිබර් එක එච්චර ඩැමේජ් කැලිබර් එකකුත් නෙමෙයි ඉතින් ඒ the IronSide is also like very bad actually. ඉතින් මම හිතන්නේ හැම දෙයක් එක්කම මම හිතන්නේ ඒක යූස්ලස් වෙපන් එකක් වෙලා තිබුණා. නමුත් මම හිතන්නේ PUBG එකකින් ඇත්තටම ඒකට ස්කෝප් එකක් ඇඩ් කරායින් පස්සේ ගොඩක් ප්ලේයර්ස් මම හිතන්නේ ඒක යූස් කරනවා දැන් පාවිච්චි කරනවා ගොඩක් කට්ටිය. ඉතින් මම දැක්ක ගොඩක් ස්ට්‍රීමර්ස්ලා එහෙමත් පාවිච්චි කරනවා. හේතුව ඒගොල්ලන්ට අර අලුතෙන් ආපු ගමන් අර ඒකෙන් ප්ලේ කරලා පෙන්වන්න සමහර කට්ටිය ප්ලේ කරනවා. ඉතින් මම හිතන්නේ දැන් ඒකෙන් යම් කිසි දෙයක් කරගන්න පුළුවන් වෙපන් එකක් ඉතින් හොඳ බෝල්ට් ඇක්ෂන් එකක් හම්බුනේ නැත්නම් ඇත්තටම. ඉතින් මම හිතන්නේ it's a good replacement for bolt actions, right? අනිවාර්යයෙන්ම ඉතින් හොඳ රීප්ලේස්මන්ට් එකක්. ඉතින් හොඳ හෙඩ්ෂොට් එකක් ගන්න පුළුවන් වුණොත් මම හිතන්නේ අනිවාර්යයෙන්ම නොක් එකක් ගන්න පුළුවන් තත්ත්වයක් ඉතින් තියෙනවා Win94 එකෙන්. ඉතින් මම හිතන්නේ මම ඉස්සර හරි කැමති වෙපන් එකක්. නමුත් ඇත්තටම හැප්පෙන්න අමාරුයි එකත් එක්ක ඒ වෙපන් එකත් එක්ක අනිත් ඒ කියන්නේ ඒ වෙපන් එක යූස් කරලා අනිත් කට්ටියත් එක්ක හැප්පෙන්න අමාරුයි. ඉතින් ඒ හින්දා තමයි ගොඩක් වෙලාවට ඒක පාවිච්චි නොකරන්නේ. ඉතින් නමුත් හොඳ හෙඩ්ෂොට් එකක් ගත්තත් අනිවාර්යෙන් early game එකේ මොන හරි දෙයක් කරගන්න පුළුවන් තත්ත්වයක් ඉතින් තියෙනවා. නමුත් මම හිතන්නේ ඒක ඇත්තටම අර කිව්වත් වගේ කලින් කිව්වත් වගේ මිර්මාරයකට ආවේනික වෙපන් එකක්. ඉතින් ඒ වගේ මම හිතන්නේ අර අපි කතා වුණා මුලින් අලුත් ස්නයිපර් රයිෆල් එක ඇත්තටම මම මේ ගේම් එකේ හිටියේ නෑ තාම මම දැකලා නැහැ ඒ මෝසින් රයිෆල් එක PUBG වල. නමුත් මම හිතන්නේ ඕගොල්ලෝ දන්න ඇති ටාකෝ ගේම් එක ඇතුලේ මම රයිෆල් එක පාවිච්චි කරලා තියෙනවා. මම හිතන්නේ ඒක මෝසින් එක මම හිතන්නේ ගොඩක් ටාකෝ වල ගොඩක් පාවිච්චි කරන වෙපන් එකක්. ඉතින් ඒ හින්දා මම ගොඩක් ඒ වෙපන් එකත් එක්ක ෆැමිලිය. නමුත් මම හිතන්නේ මම හිතන්නේ මෙතන වාහනේ කුඩු කරගන්න පුළුවන් වුණා අනිවාර්යයෙන්ම නොක් එකක් ගන්න පුළුවන්. මම හිතන්නේ ගොඩ්ලා ජූස් තනියෙන් මෙතනින් වාහනේ අරගෙන මම හිතන්නේ යා ස්කවුට් කරන ගමන් ඉන්නේ කොහෙද මම හිතන්නේ ශ්‍රවුඩ්ත් මෙතන තනියෙන් ඉන්නේ. ඉතින් මම හිතන්නේ ශ්‍රවුඩ් ගාවට එනකම් මම හිටියේ ගොඩ්ලා ජූස්. ඉතින් මේ පැත්තේ මම හිතන්නේ ටීම් එකම දැන් ඔන්න රියුනයිට් වෙනවා. මෙතන මම හිතන්නේ කලින් හිටියේ කට්ටිය තනියම දැන් මම හිතන්නේ කට්ටියම රියුනයිට් වෙනවා. මෙතන මම හිතන්නේ එක ප්ලේස් එකකට. ඉතින් මෙතන මම හිතන්නේ තවත් ටීම් එකක් ඉන්නවා. ඉතින් අපි කතා කරේ මෝසින් රයිෆල් එක ගැන. ඉතින් මම හිතන්නේ මේ මොනවාද මම හිතන්නේ මෝසින් රයිෆල් එක මේකේ කොහොම මොන වගේ ඩැමේජ් එකක්ද මොන වගේ ස්කෝප්ස්ද පාවිච්චි කරන්න පුළුවන් කියලා මම ඇත්තටම ෆැමිලියර් නෑ. ඉතින් ඒ ගැන මම හිතන්නේ ගොඩක් මට වඩා දන්නවා අනිවාර්යෙන් බේස් ප්ලේට් මොකක්ද ඒ ගැන
ඔයා මං actually, මොකද රයිෆල් එකේ මේ yeah, actually, the Mosin rifle I used it yesterday. Like it's kind of nice. The sound is kind of nice. Actually, it's very it's very similar to the actual one, which was I think it's a Russian gun. When we were playing during the COD days, actually during the Call of Duty days, it came out as a weapon, and it was kind of nice. You know, we used to use it with M1 A1 Grand, and the rifle is kind of overpowering according to back. I mean, it was kind of overpowered back in the days, but right now we've got like so many good sniper rifles now. So probably, like, you know, given the time, you know, it was kind of nice. But I'm not. I mean, the damage dealt with the Mosin in PUBG was kind of okay, but you know, since I could not get to play much of it, I cannot, like, you know, be specific about it. But I think it's a nice addition to PUBG, because it's always good to have new weapons coming up, because rather than using the M4, the AKM, the M762, I think the AKM and the M4 was mainly they were mainly used very much in PUBG. Then the M7 came out, and a lot of people used to use it as well. Right now they use it as well. So I think it's a good replacement. It's a good replacement to the Kar 98 and such weapons. And I feel like it's actually extremely good to keep on adding new weapons, because that makes it interesting. So rather than seeing the same weapon loadout from a lot of players that play PUBG. මට ඩිස්ටර්බ් කරන්න සිද්ධ වෙනවා. මොකද Definitely. අපිට Points ඇවිල්ලා තියෙනවා දැන් ගොඩක් වෙලා. ඉතින් අපි දැන් තාමත් වලියක් නැති එකේ ෆයිට් එක නැති කවුරුත් එන්ගේජ්මන්ට් නැති එකේ ටක් ගාලා අපි පොයින්ට්ස් ටිකට ගිහිල්ලා. ඉතින් අපිට බේස් ප්ලේට් කියයි පොයින්ට්ස් කියන මම අනිවාර්යෙන් පොයින්ට්ස් ටික දැන් ස්ක්‍රීන් එකට දානවා බොයිස්. මෙන්න ඕගොල්ලන්ගේ map 2 එකේ ඒ කියන්නේ සන් හොක් එකේ පොයින්ට්ස් ටික. I think the technical team would give it to us as well, yeah? Yes. There you go, guys. We've got the Sandhawk match. We've got the Sandhawk match standings, and I think we've got team WG team Radicals on the top with a total of 27 points, getting 20 placement points and a total of 7 kills. They've got 27, and they've secured the chicken dinner for the Sandhawk map. And keep in mind that this is just the results for the Sandhawk map. This is not an addition of the Erangel and the Sandhawk one. This is just for the Sandhawk map. And we've got team NA. We've got team SL from NA. Noob Lions, and they've got 8 kills with a total of 10 placement points, and that's a total of 18 points to them. And third place going up to WGP2R with a total of 4 kills, 14 placement points, and a total of 18 team kills. And fifth place going fourth, we've got fourth place in the ISSL actually with a total of 14 points, and we've got fifth place in a 2D Call Force actually with a total of 11 points. With they've got 6 placement points and a total of 5 kills. So I'd like to hand over the mic to Cole, please, to read out the rest. ඔව් මං හිතන්නේ මෙතන 6 ප්ලේස් එකේ ඉන්න සියුස් ටීම් එකේ කිල්ස් 4ක් ප්ලේස්මන්ට් පොයින්ට් 7ක් එක්ක ටෝටල් එක 11ක් තියෙනවා ඒගොල්ලන්ට. SL ෆැමිලි ඉන්නවා ඊට අමතරව ඒකේ ඒ ටීම් එකටත් මං හිතන්නේ කිල්ස් 4ක් ඊට අමතරව ප්ලේස්මන්ට් පොයින්ට් 5ක් එක්ක ටෝටල් 9ක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මං හිතන්නේ මේ හැම ඒ කියන්නේ හැම ටීම් එකක්ම ලොකු කිල් ඩිෆරන්ස් එකක් නැහැ ඇත්තම ෂානෝක් එකේ. මොකද හැම ටීම් එකකටම වගේ සාමාන්‍යයෙන් සමානව වගේ තමයි කිල්ස් බෙදලා ගියා තියෙන්නේ. කලින් මැප් එකේ අපි බලනකොට අපි දැක්කා ගොඩාක් ලොකු ඩිෆරන්ස් තියෙන ටීම්ස් හිටියා. නමුත් මෙතන මම හිතන්නේ එකකින් දෙකකින් වගේ තමයි කිල්ස් ඩිෆරන්ස් එක වෙලා තියෙන්නේ. මෙතන මම හිතන්නේ ටීම් මැක්සිමම් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට මම හිතන්නේ 4 කිල්ස් තියෙනවා. ප්ලේස්මන්ට් පොයින්ට් 4ක් එක්ක පොයින්ට්ස් 8ක් ඉතින් තියෙනවා. මම හිතන්නේ DHGT 2TM පොයින්ට්ස් කිල් පොයින්ට්ස් දෙකක් ප්ලේස්මන්ට් පොයින්ට්ස් 3ක් එක්ක 5ක් ඇඩ්ලා තියෙනවා. Code Blacks තියෙනවා කිල්ස් 3ක් අරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒත් එක්කම ප්ලේස්මන්ට් පොයින්ට් එකක් හම්බෙලා ඒගොල්ලන්ට පොයින්ට්ස් 4ක් තියෙනවා. ඉතින් ඊට අමතරව Soldiers, Blooders සහ Bullet Track තුනටම කිල්ස් 2 ගානේ ගන්න පුළුවන් වෙලා තියෙනවා. ප්ලේස්මන්ට් පොයින්ට් 1 ගානේ පොයින්ට්ස් 3 ගානේ ඇඩ් වෙලා තියෙනවා. ඊට අමතරව මම හිතන්නේ Black Cats එක කිල් එකක් තියෙනවා. ප්ලේස්මන්ට් පොයින්ට් 2ක් එක්ක පොයින්ට් 3ක් ටෝටල්. අනිත් එක 24k gold සහ B2R team Nasty kills අරගන්න හම්බෙලා නැහැ. ප්ලේස්මන්ට් පොයින්ට්ස් විතරයි ඒගොල්ලන්ට තියෙන්නේ. පොයින්ට් එක ගන්න ඒගොල්ලන්ට ඇඩ් වෙලා. ඉතින් කොහොමද අපි කලින් මැප් එක ෂන්නොක් මැප් එක
ඩැනොක් මැප් එකේ kills ටික සහ placement points add වෙලා කටියට point table එක බෙදලා ගිහලා තියෙන. ඉතින් මෙතන මම හිතන්නේ third map එක තමයි දැන් අපි යන්නේ මිරමාර් map එක. ඉතින් මම හිතන්නේ මෙතනත් හැමතැනම දැන් ඔන්න මිරමාර් map එකේ අපි දැක්ක කලින් කියන්නේ ගොඩක් කලින් maps වල අපි දැක්ක ගොඩක් බෙදලා ගිහලා තියෙනවා. ඒ කියන්නේ කලින් අපේ කලින් rounds වල නමුත් මේ final එකේ මිරමාර් map එකේ මම හිතන්නේ ගොඩක් කට්ටිය එකම තැනට වගේ ළඟ තමයි පැනලා තිබුණා. ඉතින් මේ වෙනකොටත් මම හිතන්නේ DXG team එක eliminate වෙලා ගිහලා තියෙනවා kills දෙකකුත් එක්ක. ඉතින් මම හිතන්නේ අනිත් teams නම් තාම teams 15ක් full teams 15ක් alive ඉන්නවා. නමුත් මම හිතන්නේ Zeus ලගෙත් දැනටමත් casualties දෙකක් තියෙනවා. ඉතින් ඒගොල්ලොත් මේ map එකේ ඉස්සරහට යනකොට kills 4ක් අරගෙන තියෙනවා. ඉතින් බලමු ඉස්සරහට යනකොට ඒගොල්ලන්ට casualty දෙකත් එක්ක කොහොම tournament එකේ final එකේ මිරමාර් මැප් එකට කොහොම මූණ දෙන්න පුළුවන් වේද කියලා. ඉතින් මෙතන මම හිතන්නේ තවත් ටීම් එකක් WGSLDR ටීම් එක මම හිතන්නේ බෝඩ් එකේ පොඩක් උඩින් හිටපු ටීම් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම මේගොල්ලෝ මම හිතන්නේ ඒගොල්ලන්ට IT placement points මම හිතන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය placement points අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. ඒගොල්ලන්ට තව ඉස්සරහටත් point table එකේ උඩින් ඉන්න නම් ඉතින් මම හිතන්නේ මෙතන මම හිතන්නේ ගොඩක් ටීම්ස් මේ මැප් එකේ ගොඩක් මං හිතන්නේ වෙනස් වෙයි කියලා මට හිතෙනවා කලින් තිබ්බට වඩා බෝඩ් එක. මොකද හේතුව මේ මැප් එකේ හැමෝගෙම මැප් එක නෙමෙයි. සමහර ටීම්ස් හොඳට ප්ලේ කරනවා, සමහර ටීම්ස් ස්ට්‍රගල් වෙනවා මේ මැප් එකේ. නමුත් මං හිතන්නේ මේ හැම දෙයකදීම ඩිසිෂන් මේකින් තමයි අනිවාර්යයෙන්ම අවසානයේ කොච්චර ටීම් එක පවර්ෆුල් වුණත් කොච්චර මැප් එක මොකක් වුණත් අන්තිමේදී ඩිසිෂන් මේකින් තමයි මේකේ අන්තිමේදී තීරණය වෙන්නේ කවුද ඉස්සරහට යන්නේ කවුද එලිමිනේට් වෙන්නේ කියන එක. ඉතින් බලමු කට්ටියගේ කොහොමද ඩිසිෂන් මේකින් කියලා බලන ගමන් අපි IronSide ගේ පැත්තට යමු. IronSide මොන හරි කියන දෙයක් ඇති අනිවාර්යයෙන්ම මේ මැප් එකේ ඇඩ් කරන්න දෙයක් ඇති. අනිවාර්යයෙන්ම මේක ඉතින් අර අපි කලින් කියනා වගේම ස්නයිපර්ස් ලාගේ තමයි මෙතන ගොඩක්ම මැප් එකේ ගේම් චේන්ජර්ස් ලා වෙලා තියෙන මේ මැප් එකේදී ස්නයිපර්ස්. ඒක බලමු මොකද වෙන්නේ කියලා. මම හිතන්නේ දැනටමත් එක වා කිව්වා වගේම ටීම්ස් එකයි බැක් ටු ඩොබිලා තියෙන. හැබැයි තවත් මම හිතන්නේ ප්ලේයර්ස්ලා දෙතුන් දෙනෙක් බැක් ටු ලොබි වෙලා තිනවා. එලිමිනේට් වෙලා තියෙන එක ටීම් එක අපි බලමු මොකද වෙන්නේ කියලා. ඒ අතරෙම මම හිතන්නේ අපිට තවත් ඡන්ද ප්‍රතිඵලයක් ඇවිල්ලා තිනවා. ඇත්තටම අපි බලනකොට දෙකේම ඕවරල් රිසල්ට් එකත් ඇවිල්ලා තිනවා. හැබැයි අපි මෙතන ෆයිට් එකක් යනවාද කියලා බලලා අපි පොඩ්ඩක් ඒකත් ફોකස් කරලා මේ මැප් එක අපි ફોකස් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. නැත්තම් අපි බලන් ඉන්න කට්ටියට මේ මැප් එක බලා ගන්න බැරි වෙනවා. මොකද මේක ටීම්ස් වල රිසල්ට් නම් කොයි වෙලේ හරි අපිට දෙන්න පුළුවන්. ඉතින් බලමු මෙතන මොකද වෙන්නේ කියලා. මම හිතන්නේ මෙතන ගොඩක් කට්ටිය ඒ කියන්නේ මැප් එකේ මිඩල් කම්පවුන්ඩ්ස් වලට රොටේට් වෙනවා. මම හිතන්නේ ගොඩක් කට්ටිය මම හිතන්නේ SSL ඇවිල්ලා තිනවා, CB ලා සෙට් එක, BTX, TR Gucci ලා සෙට් එක, V2R මම හිතන්නේ ටීම් SL එකත් ඒවි. එතකොට අපේ ටීම් මැක්සිමම් SL ෆැමිලි එකත් ඒවි කියලා හිතනවා. මම හිතන්නේ තාමත් ඒගොල්ලෝ සෝන් එකෙන් සෝන් එකෙන් පිට ඉන්නේ ඒගොල්ලෝ ස්ලෝසින්ස් පැත්තේ. ඉතින් අපි බලමු මොකද කරන්න පුළුවන් කියලා. මම හිතන්නේ දැනටවත් මෙතන රොමාලාගේ සෙට් එක මම හිතන්නේ රොමාලාගේ සෙට් එක මම හිතන්නේ මෙතන කිල්ස් දෙකක් සිකි කරන් තිනවා. මම හිතන්නේ මෙතනට ආපු සෙට් එකකින් දෙන්නෙක් මම හිතන්නේ බැක් ටු ලොබි කරලා තිනවා. මම හිතන්නේ TR ලා සෙට් එක යහ පැත්තේ ඉඳන් එක්කෙනා මම හිතන්නේ ෂැඩෝ මොන හරි ඉල්ලනවා මම හිතන්නේ ෂැඩෝ asking for the SLR probably. Or the scope, I guess, and I think he's got a better scope actually. I think he's got a better scope, so not really. I don't know. I think he's trolling probably. I'm not sure. I think snipe කරන්න දෙන්නේ නැහැ. Snipe කරන්න දෙන්නේ නැහැ. බැරිම දැන අනිත් වින්ඩෝ එකට කියලා තමයි පුළුවන් තරම් සාතන් මෙතන මේව කරන්න හදන. හැබැයි ගේම් එක ඇතුලේ ජෝක්ස් තින්න ඕනේ. හැබැයි මේක රෑන්ක් ටූර්නමන්ට් එකක් කියන එක අමතක කරන්න හොඳ නැහැ. දැන් බලමු මොකද වෙන්නේ කියලා. අපිට ඇත්තටම ඉතින් ඒක පොඩි ෆන් එකක් තියෙන. ඉතින් ෆන් එකක් දෙන්න ඕනත් ඕන කොල්ලොන්ට. මම හිතන්නේ ඉතින් මෙතන ටීම්ස් ඔක්කොම වගේ සෝන් එක ඇතුලට ඇවිල්ලත් ඉවරයි. බලමු මොකද වෙන්නේ කියලා. ටීම්ස් 15ක් තාමත් ඉන්නවා. හිතන්නේ මොන ටීම් එකද මෙතන ඊළඟ ෆයිට් එක යන්නේ. මං කියන්නේ කවුද එලිමිනේට් වෙන්නේ. මං අහන්නේ ඊළඟ ෆයිට් එක මොන ටීම් එකේ ආයිද? Feel like since CB and although CB and TRX are fighting right now, I feel like CB might just back off because you know they I know they've got all of their team members actually. They've got all of their team members, so I feel like they might just stick around and try to like go in for a trade. But for now, looking at the map, I'm not sure which team is probably. It's actually like a lot of these teams are like quite spread apart, and we've still got so much space in the zone. So it's still decisive over it. So I'm still decisive over it, and yeah, there you go.
A lot of these teams are very spread apart, and we've still got so much open space in the zone. So they might just go in for a rotation. But Team Red is also entering towards team number 12. But I think Team CB has just made their move. But Team Red, they're traveling separately. They might probably spot in team number 12 and pressure them out. But it's best for them to just move into the zone, because moving into the zone right now and holding in a compound is very, very crucial when it comes to this is an, I think the fourth phase is ongoing, I think. So It's just because of second that, I think phase. It's a second phase. second phase. Third phase, sorry. Third phase. Third phase actually. The third phase actually. So I feel like they'll probably like move into the zone right now. I think we've got a fight here. අනිවාර්යෙන් මෙතන මම දැන් CB ලත් එක්ක WG SLD අලග සෙට් එක මෙතන ෆයිට් එකකට එන්ගේජ් වෙලා තිනවා බලමු මොකද වෙන්නේ කියලා මට දැනටමත් බැට්මෑන් නොක් වෙලා තිනවා යහපැත්තේ මම දැන් බැට්මෑන් නොක් වෙලා තිනවා අතර මම දැන් ග්‍රිම් මම හිතන්නේ මෙතන ෆ්ලෑන්ක් එකක් ගන්න හදන මම දැන් නේඩ් එකක් කෙලින් වෙනවා ග්‍රිම් කලින් හිටපු තැන නේඩ් එකක් ආවා මම හිතන්නේ මෙතන මොහාලග සෙට් එක ලොකු ස්ට්‍රගල් එකක් කරන්න හදන එක්කෙනෙක් නොක් කරගන්න තමන්ගේ තියෙන ටැක්ටිකල් වෙපන්ස් වලින් මම හිතන්නේ ටැක්ටිකල් වෙපන් එකක් කාගෙන්ද මේ ග්‍රිම් ගෙන් ආපු කෙලිම නේඩ් එකකට මම හිතන්නේ බැට්මෑන් ගේ ස්නේක් ගේ මම හිතන්නේ හෙල්ත් එක අඩු කරගත්ත කවන ඩැමේජ් කරගත්ත මම හිතන්නේ ඒගොල්ලෝ හොඳ මූව් එකක් ගන්නෙ ඒගොල්ලෝ තමන්ගේ කම්පවුන්ඩ් එකට බැක් වෙනවා මෙතන ඒගොල්ලන්ගේ වාහනේත් දාලා තමයි ඒගොල්ලෝ බැක් වෙන්නේ අපි බලමු මොකද වෙන්නේ කියලා මෙතන මම හිතන්නේ මේගොල්ලෝ කම්පවුන්ඩ් එක අරගෙන ගහයිද නැත්නම් මේගොල්ලන්ට ඕපන් එකට එන්න දීලා ගහයිද කියලා බලමු WGSLDR versus CB ලක සෙට් එක තමයි දැන් වලියක් දාගෙන තියෙනවා බලමු තවත් වලි යන්න පුළුවන් ප්ලොට්ස් කොහෙද තියෙන්නේ කියලා මම හිතන්නේ රැඩ් ලග සෙට් එක මම හිතන්නේ මෙතන BT ලග සෙට් එක මම හිතන්නේ තද්ද බල ප්‍රහාර එල්ල කරනවා මම හිතන්නේ එරර්ගේ සෙට් එකට මම හිතන්නේ මෙතන එක්කෙනෙක් ඩවුන් වෙලා තියෙනවා මම හිතන්නේ එරව ගන්න ගමන් ඉන්නේ එමිස් මම හිතන්නේ යහපැත්තෙන් B2R ලා 24k ගෝල් දෙකත් එක්ක B2R ෆයිට් එකක් යන ගමන් තියෙනවා 24k ලාව මම හිතන්නේ back to lobby කරලා දාම මම හිතන්නේ ටීම් එකක් එලිමිනේට් වුණා 24k සෙට් එක එලිමිනේට් වුණා 15th place එකට මම හිතන්නේ B2R ලගේ සෙට් එක මම හිතන්නේ මෙතන kills 4ක් සිකේ කරගෙන මම හිතන්නේ එලිමිනේට් කරලා දාම 24k ලාව මම හිතන්නේ කලින් මැච් එකේ 24k ලා හිටියේ බොටම් ලයින් එකේ බලමු මෙතන 24k ලට තවත් chances තුනක් තියෙනවා මේ chances තුනෙන් අපි මොකද ඒගොල්ලෝ ලොකු දෙයක් කරන්න පුළුවන් වේද කියලා අපි බලමු ඒ අතරෙම අපි යමු ආයමත් අපේ කොහෙටද අපි හිටියේ SLDR ලයි CB ලනේ CB ලක පැත්ත best play Yes, we've got SLDR, we've got Team WG SLDR, and CB has got a very good spot here, very high altitude spot. I think they've got probably got vision over the TRX area. I think Team TRX is going in for a couple of shots, but sort of doesn't get connected. Although they've got high altitude here, I feel like Team CB is quite open to the zone and on the same area. I think Team LND is in a fight. LND Turbo, I think Team DXG versus Team WGSLDR. I think Team WGSLDR getting into that spot. I think they've got a high altitude spot right there as well. So they've gotten pressured from CB, they've got pressured from DXG, but they seem to just hold on to their ground very comfortably. They're just fortifying their location and just holding into the ground very, very comfortably. No casualties whatsoever. And Gucci B2 are getting knocked off on a different side. I think... yes, that's a very long range spray. I think Gucci B2R revive is possible for Gucci B2R because so much. I think there's so many long range knocks going on, so many long range knocks happening right now. I think that's Patia 2D taking a very, very long range shot there. The B2R getting some damage into himself as well. Patia 2D going in for a huge spray. Impressive recoil control coming out of Patia 2D, considering that he's standing at the same time as well. So considering the distance, so I think a lot of these teams are very comfortable with almost all of the mechanics of PUBG. The only thing that would change and affect the way they perform would be the zone, would be how they rotate into the zone, and would be the decisions they make.
not the skill side, basically the decision. I mean, the decision making is also a skill, but somehow I feel like everything depends on how they rotate into the zone, how they take on a fight, how they retreat into the zone. So all of that is considerable. All of that have to be considered actually when considering which team gets the chicken dinner in the final zone. So I'd like to hand over the mic to Cole Breeze because we've got another fight happening that's going to be Team TRX versus Team SL, I think BTX actually. Yeah. මම හිතන්නේ මෙතන දැනටමත් බේස් ප්ලේට් මෙතන මම හිතන්නේ මේ zone එක ඇතුලේ හැම high ground එකක්ම හැම team එකක්ම අල්ලගෙන තියෙනවා පේනවා sniper shots හැම පැත්තෙම මේ පැත්තෙන් මම හිතන්නේ BTX team එක pressure කරන ගමන් ඉන්නේ RAD team එක. නමුත් මම හිතන්නේ මෙතන BTX දැක්කේ නැහැ මෙතන M's දැක්කේ නැහැ. ඇත්තටම එහා පැත්තෙන් එක්කෙනෙක් කියනවා. නමුත් මම හිතන්නේ යා knock එකක් ගන්න පුළුවන් වුණා. නමුත් මම හිතන්නේ ඒක අවාසනාවන්ත විදිහට යටත් knock වෙන සිද්ධ වුණා. දැනටමත් මම හිතන්නේ BTX team එක එක්කෙනෙක් kill වෙලා තවත් එක්කෙනෙක් knock වෙලා ඉන්න අතරතුරේ බලමු මොනවා හරි rat team එකක් දැනටමත් rat team එකත් මම හිතන්නේ සෑහෙන casualties තියෙනවා. ඉතින් ඒගොල්ලන්වත් මම හිතන්නේ මෙතන pressure කරන්න විදිහක් නැහැ. මොකද එක පැත්තකින් විතරක් නෙමෙයි හැම පැත්තෙම අපි දැක්ක කැලුම් එහා පැත්තෙන් bolt action එකක් තියාගෙන එහා පැත්තෙන් බලන් ඉන්නේ කවුරු හරි push කරන කයි පැත්තෙන් nade දෙන ගමන් තියෙන මම හිතන්නේ හැම පැත්තෙම මෙතන මම හිතන්නේ RF team එකත් ඔන්න RF නෙමෙයි TR team එකත් මම හිතන්නේ මෙතන කිට්ටුවටම ඇවිල්ලා තියෙන. ඉතින් ඒගොල්ලොත් මම හිතන්නේ මේ හැම පැත්තෙම හැම team එකකටම එක fight එකක ඉන්න විදිහක් නැහැ. ඒගොල්ලන් හැම පැත්තෙම මම හිතන්නේ attack වෙන ගමන් තියෙන. ඉතින් අනිවාර්යයෙන් මෙතන හැම high ground එකක්ම occupied හැම high ground එකක්ම මම හිතන්නේ හැම team එකකම ඒගොල්ලන්ගේ රේන්ජ් එකේ තියෙන. ඉතින් ඒ හින්දා ඒගොල්ලන්ට අනිවාර්යෙන් පේනවා කොහෙද ෆයිට් යන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන්ම මම හිතන්නේ ලේසි නෑ මෙතන තනියෙන් ෆයිට් එකක් කරන එක තර්ඩ් පාටි නොවි. ඉතින් මේක අනිවාර්යෙන්ම තර්ඩ් පාටි මැප් එකක්. ඉතින් මම හිතන්නේ හැමෝම දන්නවා ඉතින් මේ හයි ග්‍රවුන්ඩ් හැම එකක්ම ඕපන්. කිසිම කවර් එකක් නෑ, කිසිම කම්පවුන්ඩ් එකක් නෑ. ඉතින් මම හිතන්නේ ඒ හින්දා අනිවාර්යෙන් මෙතන ෆයිට් කරන එක ලේසි නැහැ තර්ඩ් පාටි නොවි. ඉතින් මේ පැත්තේ මම හිතන්නේ ඒක තමයි මම හිතන්නේ මේකේ තියෙන විශේෂත්වය මේ මැප් එකේ පුළුවන් තරම් තර්ඩ් පාටි වෙලා පුළුවන් තරම් දාගන්න එක තමයි මම හිතන්නේ මේකේ තියෙන හොඳම ඔප්ෂන් එක මේ මැප් එකේ තියෙන. ඉතින් මම හිතන්නේ මෙතන ISS කැලුමට තවත් කිල් එකක් ගන්න පුළුවන් වෙනවා. අපේ සෝන් එකට දුවන්ගෙන එක්කෙනෙක් මම හිතන්නේ කිල් කරලා එයා කිල් එකක් සිකියර් කරගන්නවා. එයා තුලේ මම හිතන්නේ රැට් ටීම් එකයි BTX ටීම් එකයි තාමත් ෆයිට් එක යන ගමන් තියෙන්නේ. මම හිතන්නේ ISS ටීම් එකත් ඔන්න ඒ පැත්තටම යන ගමන් තියෙන්නේ. මම හිතන්නේ එතන බලමු ඒගොල්ලන්ටත් පුළුවන් වේද මෙතන මොන හරි ෆයිට් එකකට ඉන්ටර්ෆියර් වෙලා මොන හරි කිල් එකක් ගන්න පුළුවන් වේද කියන එක. ඉතින් මෙතන SL team එක මම හිතන්නේ shape එකේ ඒගොල්ලන්ගේ spot එක අල්ලගෙන ඉන්නවා. WG SL team එක තමයි දැනට මම හිතන්නේ map එකේ මැදම මම හිතන්නේ ඒක high ground එකක්ද low ground එකක්ද කියන එක මම හිතන්නේ එතන low ground එකක් තියෙන්නේ. නමුත් මම හිතන්නේ ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා එතන කොහොම හරි ඒගොල්ලන්ගේ ground එක අල්ලගෙන මම හිතන්නේ මෙතන high ground එකක් හොඳ place එකක් ඉතින් compound එක මම හිතන්නේ හොඳ high ground එකක් හොඳ cover එකක් තියෙනවා. ඉතින් මම හිතන්නේ අනිවාර්යෙන් එතන මම හිතන්නේ ඒගොල්ලෝ රැකගෙන ඉඳී කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් බලමු ඒගොල්ලෝ මොන වගේ ටැක් කරලා ඉතින් මෙතන මේ පැත්තෙන් මම හිතන්නේ සදාශිලා ටීම් එකක් ඉස්සරහට මම හිතන්නේ දැන් මම හිතන්නේ හොඳ ෆයිට් එකක් මෙතන සදාශිලා ටීම් එක දෙන ගමන් දැනටමත් එක්කෙනෙක් නොක් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් බලමු WGSL ටීම් එකට SLDR ටීම් එකට පුළුවන් වෙයිද කියලා ඒගොල්ලන්ගේ හයි ග්‍රවුන්ඩ් එකෙන් ප්‍රයෝජනෙ අරගෙන මෙතන හොඳ ඇටැක් එකක් දෙන ටීම් SL එකට. ඉතින් මේ පැත්තෙන් මම හිතන්නේ තවත් පැත්තකින් මම හිතන්නේ මෙතන ෆයිට් එක යන අතරතුරේ මම හිතන්නේ DHC ටීම් එකත් එහා පැත්තේ ඉඳලා බලන් ඉන්නේ මෙතන මොනවද වෙන්නේ කියන එක. ඉතින් මම හිතන්නේ අනිවාර්යෙන්ම IronSide මොන හරි දෙයක් ඇති ඇඩ් කරන්න. අනිවාර්යෙන්ම දැන් ඔයා දැක්කා අනිවාර්යෙන්ම මෙතන මම හිතන්නේ නේට්ස් වලින්ම වලියක් යන සීන් ඇතිනේ. මම හිතන්නේ උඩට නේට්ස් දාන ලේසි කෝල් බ්‍රික්ස්. මොකද උඩට යවන්න නේට් එක ලේඩි පල්ලෙහාට ඒ කියන්නේ ස්ලොප් එකේ නේට් එක දානවා කියන්නේ පොඩ්ඩක් කාම්ලි දාන්න ඕනේ. මොකද නේට් එක කුක් කරලා දාන්න ඕනේ. නැත්නම් නේට් එක පල්ලෙහාට යන හින්දා මම හිතන්නේ මෙතන ISSL කැලුම් ලගේ සෙට් එක මම හිතන්නේ මෙතන වෙනම නොක්ස් ටිකක් ගන්න මම හිතන්නේ කාගේද කියලා හරියටම බලා ගන්න බැරුණා මට. හැබැයි මෙතන මම හිතන්නේ කැලුම් ලගේ සෙට් එක යන්නේ කෙලින්ම මේ පැත්තට යන පැත්තේ කෙලින්ම B2R ලා ඉන්නේ. බලමු මෙතන ඒ කියන්නේ টොප් බෝඩ් එකේ টොප් ටීම්ස් දෙකක් එකට ගැහෙනවා කියන්නේ එකට එන්ගේජ් වෙනවා කියන්නේ මෙතන ලොකු වෙනසක් කරන්න පුළුවන්. ඉතින් එතකොට අපේ රිසල්ට් ෂීට් එකේ මම හිතන විදිහට මෙතන ලොකු විදිහට ෆයිට්ස් යනවා. අපිට හිතා ගන්න බැරි විදිහට මේක දැන් zone එක පස්වෙනි zone එක යන්නේ මම හිතන්නේ පස්වෙනි zone එකේ මෙහෙම ලොකු ෆයිට්ස් තියෙනවා නම් අපි හිතමු ඉතින් 6 වෙනි zone එකේ කොහොම ෆයිට්ස් තියෙවිද කියලා. ඉතින් මෙතන මම හිතන්නේ රෙඩ් ලගේ සෙට් එකේ තවත් දෙන්නෙක්ව නොක් වෙලා තියෙනවා. මම හිතන්නේ සෙලිනෝස් විතරයි ඉන්නේ. මම හිතන්නේ මෙතන අනික් කට්ටියව මෙතන රිවයිව් කරන්න මම හිතන්නේ OPS ලකියලක සෙට් එක පිටිපස්සෙන් ඇවිල්ලා මම හිතන්නේ ඒ සෙට් එකට ස්ප්‍රේස් දෙනවා. මම හිතන්නේ ලකියලක සෙට් එකත් zone එක අල්ලගෙන ඉන්නේ හිමින්සාරේ. බලමු මොකද වෙන්නේ කියලා. මම හිතන්නේ මෙතන ටීම්ස් 11ක් තියෙනවා. තාමත් ටීම්ස් 11ක් තියෙනවා. ඉතින් 2D ලා සෙට් එකේ මම හිතන්නේ තවත් ස්ප්‍රේස් වදිනවා. මම හිතන්නේ කන්ද තමයි හැමෝම රෂ් ගන්න කෝල් බ්‍රිස් එතකොට බේස් ප්ලේට් දෙගොල්ලම ඒ කියන්නේ SLDR ලා ලොකු ගේමක් දෙනවා. ඒගොල්ලන්ගේ ප්ලේස් එක අල්ලගෙන ඉන්න හතර වටෙන්ම කන්දට මෙතනින් හතර වටෙන්ම කට්ටිය එනවා. 2D ලා මේ පැත්තෙන් එනවා. යහ පැත්තෙන් එතකොට කවුද අපේ ටීම් SL එක සෙට් එක එනවා. ඊට යහ පැත්තෙන් B2R ලත් එක
ISSL සෙට් එකේ මම හිතන්නේ මෙතන මම හිතන්නේ වෙනම වලියක් යන සීන් නැතිනේ මම හිතන්නේ සෙන්ටර් තව එක ෂොට් එකක් එතන ගහගත්තා නම් මම හිතන්නේ තරු නොක් කරගන්න තිබ්බා මම හිතන්නේ දැනට තාමත් පුළුවන් කියන්නේ වාහනේ අස්සෙන් පොඩි ෂොට් එකක් ගහන්න මම හිතන්නේ මෙතන ප්‍රෙෂර් එක ගහනකොට ඒව හිතෙන්නේ නැතුව ඇති අර අපිට පේන හින්දා අපිට පුළුවන් ඉතින් ඕක කියන්නේ එතන මැච් එකේ ඉන්නකොට පට්ට ප්‍රෙෂර් එකේ ගහන්න ඉතින් අපි දන්නවා මොකද වෙන්න ඕනි කියලා ඉතින් බලමු මොකද මේ එන්නේ කියලා මෙතන මම හිතන්නේ දැනටමත් රෙඩ්ලගේ සෙට් එක තාමත් ඒගොල්ලෝ ඒ විදිහට මම හිතන්නේ ගොඩක් මම හිතන්නේ දැකපු මේ මැච් එකේ දැකපු එකම දේ තමයි මම හිතන්නේ රෙඩ්ලක් ගොඩක් නොක් වුණා මම හිතන්නේ ආයෙ පාරක් නොක් වුණොත් එහෙම රෙඩ්ලගේ සෙට් එක මම හිතන්නේ ඒගොල්ලන්ට ඒ කියන්නේ රිවයිව් කරලා ආයෙ ගන්න පුළුවන් වෙයි කියලා මේගොල්ලන්ගේ ප්ලේයර්ස්ලා මම හිතන්නේ ඒගොල්ලෝ කිල්ස් ගත්තා වගේ මම හිතන්නේ නොක්ස් අරන් දෙන කිල්ස් අරන් නැහැ ඒ කියන්නේ නොක්ස් ගොඩක් ගත්තා හැබැයි ඒගොල්ලෝ නොක්ස් සිකියෝ කරගන්න බැරි වුණා ඉතින් ඒ වුණාට ඒගොල්ලෝ මම හිතන්නේ ගොඩක් නොක් වෙනවා වගේම ඒගොල්ලෝ ගොඩක් නොක්ස් ගත්තා අනිත් ටීම්ස් වලත් බලමු මොකද වෙන්නේ කියලා මෙතන මම හිතන්නේ ගොඩක් ටීම්ස් මෙතන ගහ ගන්න ගමන් ඉන්නේ මම හිතන්නේ B2 වර්ලා සෙට් එක මම හිතන්නේ දැනටමත් උඩට ඇවිල්ලා තියෙනවා මම හිතන්නේ B2 වර්ලාගේ පැත්තේ මම හිතන්නේ 2D ලගේ සෙට් එක ඇවිල්ලා තියෙනවා මම හිතන්නේ 2D ලා සෙට් එක මම හිතන්නේ ප්ලේ zone එකට ගෝඩ් කවුද අපේ ගොඩ්සිලා 2D sorry 2D නෙමෙයි ස්වියුස් ලගේ ගොඩ්සිලා මම හිතන්නේ back to lobby එනවා ඉතින් ඒ අතර මම හිතන්නේ මෙතන මේ 2D ලගේ සෙට් එකත් එක්ක මෙතන B2 වර්ලාගේ සෙට් එක ගුඩ් ඩවුන් ඔක් කරගන්නවා Zen ඉතින් මම හිතන්නේ මෙතන හතර දෙනාම ඉන්නවා මම හිතන්නේ කිල් එක සිකි කරවල මම හිතන්නේ කිල් එක සිකි කරන්න කියලා කෙලින්ම B2R පික්ස් එකෙන් මම හිතන්නේ සෙන්ට නොක්කයක් ස්ප්‍රේ එකක් ගිහලා කෙලින්ම සෙන්නවා නොක් කියලා යනවා මම හිතන්නේ මෙතන බලමු මොකද වෙන්නේ කියලා මම හිතන්නේ මෙතන ගොඩක් ස්ටොප් එකේ මාට පෙන්නන්න අමාරුයි මම හිතන්නේ මෙතන අපි ටක් ගාලා සෙන්ගේ පැත්තට යමු මම හිතන්නේ බේස් ප්ලේට්වත් මොනවා හරි කියන්නේ නැති මෙතන මොකද වෙන්නේ කියලා Definitely, that was some good team play coming out from Pixie B2R. They are saving good at the last second actually, and Pixie gonna retain back and Rudy getting a couple of shots in towards Pixie with just 1 HP remaining. That M249 coming out really handy towards Pixie B2R, getting that knock towards Patty Atudi, but Pixie B2R getting so much damage, just 1 HP remaining. It's gonna back off as well, and team I think OPX luckier there. He's gonna go after kill. Right there, WG SLDR getting a couple of knocks here. Lucky getting knocked off at the same time. LND Turbo TS getting knocked as well. SLDR Batman just going into, just knocking into door and just taking out everybody inside with him. So we've got Max E. I think we've got Max RC here as well. So that's the last man for his team. He's just gonna go in for those revives. I think he's just gonna pick up Lakia. But LND Turbo there goes out. But somehow does not manage to get lucky as well. I think Moha is just going to rush off. But Mash is just going to rush off. So at the same time, there as well, DR Moha just got that slight little bit of dink into it. And there goes the team. I think OPX lucky as team. We are down to the last 3 teams, guys. And a lot of these guys are knocked off. So I think team B2 are fully eliminated by team XC. Team XC doing very, very, very good. I think we've got XC Taru. It's going to be a 1v2 situation right there. It's going to be a 1v2 situation. The final zone is here. The final 1v2 situation එක නේ තාමත් 1v1 situation එක මම හිතන්නේ එක්කෙනෙක් නොක් කරලා තියෙන්නේ. ඉතින් ඔබ බලමු මොකද වෙන්නේ කියලා. මම දැන් රිවයිව් එක ගත්තොත් මෙයා දැන් මෙයාගේ ෆුල් හෙල්ත් තියෙන වෙලාව මෙයා දැනගන්න ඕන රෂ් කරන. හැබැයි මෙතන අපි එයා හිතන්නේ නැතුව ඇති මෙතන ටීම්ස් දෙකක් ඒ කියන්නේ එක ටීම් එකක් ඉන්නවා කියලා. මම හිතන්නේ ස්කූබිගේ මේක ගත්තා. ඉතින් රිවයිව් එක ගත්තා. දැන් නම් ඉතින් පොඩ්ඩක් අමාරු වෙයි. SLDR මොහාට මෙතන චිකන් එක කරා යන මොකද 2v1 එකක් තියෙනද බලමු මොකද වෙන්නේ කියලා මොකද අපි ඕන තරම් දැකලා තියෙනවා 2v1 ගහලා තිනවා 2v1 4v1 එතකොට 3v1 ඔක්කොම අපි දැකලා තියෙනවා අපි බලමු මෙතන මොහාට මෙතන 2v1 එක කරගන්න පුළුවන් නේද මම හිතන්නේ මොහා ඉන්න පොට් එක ආයේ පට්ට පොට් එකක් ඉන්නේ මොහා මම දන්නවා මම හිතන්නේ තරුගේ මේ නොක් එක ගන්න පුළුවන් වෙයි මම හිතන විදිහට මොහාට මම හිතන්නේ තරු තාම දැකලා නැතුව ඇති කියලා හිතනවා අපි ඕන තරුගේ පැත්තට පොඩ්ඩක් බලන්න I think considering where the smoke came out from, I feel like Taru might just have an idea where SLDR Moha might be if he saw that smoke coming out from there. Because I'm pretty sure he's මං හිතන්නේ යා දැක්කයි කියලා මම හිතන්නේ මොකද අපිට පෙවුනට මේකේ ට්‍රේල් එක ඒගොල්ලන්ට පේන්නේ නැහැ ඒ විදිහට බලමු මොකද වෙන්නේ කියලා I mean like not the trail like the smoke can coming out from the rooftop. I expected because the 2 came out from the rooftop, so I expected Taru to see, but I feel like he did not see.
right. මතන මේ නේඩ් එක නම් වදින්න ඕනේ. මම හිතන්නේ වැදුනා කෙලින්ම ඩැමේජ් එකක් ගත්තා කෙලින්ම ස්කූබීගේ ඩැමේජ් එකක් කෙලින්ම ගත්තා. තවත් නේඩ් එකක් මම හිතන්නේ හරියටම ඉන්න තැන් වලට දානවා කෙලින්ම. සුපිරි නේඩ් ටිකක් දාගෙන යනවා. මම හිතන්නේ මෝහ මම හිතන්නේ හරියටම දාන්න. මම හිතන්නේ මෝහට ස්ටෙප්ස් ඇහෙ නැති. මොකද කන්ද පල්ලෙහායි මෙතන මම හිතන්නේ මෙතනයි පොඩි ගැප් එකක් තමයි තියෙන්නේ. පොඩි මීටර් සංඛ්‍යාවක් තමයි තියෙන්නේ. බලමු මෙතන රෂ් එකට යනවා ගමන් ඉන්නේ පොල්ලා රෂ් එකට ගමන් යන ගමන් ඉන්න වෙලාව අපි බලමු ටක් ගාලා තරුගේ පැත්තට ගිහලා තරු හෝ ස්කූබි කවුද මෙතන කිල් එක ගන්නේ හෝ මේ දෙන්නෙන් කවුරු බැට්ටුල බෙද වෙන්න තවත් මේ එකක් එනවා කෙලින්ම මෝහගෙන් බලමු මෝහ මාර ටැක්ටිකල් වෙපන්ස් එකක් ගන්න. මම හිතන්නේ ටැක්ටිකල් වෙපන්ස් වලින් මෝහ මාර විදිහට ඩැමේජස් ගත්තා. හැබැයි මෝහට බැරි වුණා කෙලින්ම තමන්ගේ ටීම් එකට චිකන් ඩිනර් එක අරන් දෙන්න. හැබැයි කොහොම හරි ටීම් SL සෙට් එකේ තරු කිල්ස් 9ක් අරන් දිනවා. SL එකේ ස්කූබි ඉන්නු කිල් එකක් අරන් ඔක්කොම කිල්ස් 10ක් අරගෙන පොයින්ට්ස් 30ක් සිකියර් කරන් තියනවා කෙලින්ම SL set එක ටීම් ශ්‍රී ලංකා set එක ඉතින් second place එක අරන් තියෙන්නේ WG SLDR ලගේ set එක SLGR ලගේ set එකේ kills 6ක් එක්ක second place එක අරන් තියෙන third place එක අරන් තියෙන B2R ලගේ set එක B2R ලගේ set එකත් අතහැරලා නැහැ game එක කුචි සර් B2R ඉන්නවා කෙලින්ම අරගෙන kills 6ක් එතනම kills 13ක් තියෙනවා කෙලින්ම B2R set එකටම ඉතින් fourth place එකට තියෙන අපේ team maximum ලගේ set එකම team maximum ලගේ set එකේ kills 5ක් අරන් තියෙනවා fourth place එකට ඉතින් fifth place එකට තියෙන 2 TMDXG ලක සෙට් එකේ kills අරන් අරගෙන නැහැ. ඉතින් මෙහෙම තමයි Cold Breeze and Base Pet top 5 teams ටික ඇවිල්ලා තින්නේ මේ map එකේ. ඉතින් මේ map එකෙන් පස්සේ අපි යන්න එපා කවුරුත්. අපේ දැනටමත් අපිට ඇවිල්ලා තියෙන results තියෙනවා. ඒකෙන් results බලන්න ට්‍රක් ගාලා ඔයගොල්ලෝ ඉන්න. ඒ අතරම අපිට ට්‍රක් ගාලා මේ map එක ගැන recap එකක් චුට්ටක් අපිට Base Pet and අපේ Cold Breeze කියයි ඔයගොල්ලන්ට ට්‍රක් ගාලා මේ විදිහට තමයි කොහොම හරි teams පහ ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ මොකද හිතන්නේ? Definitely. I mean, each and every map, even in the Sandrock, we saw a huge comeback from Team Red, and even in this one, we saw a huge comeback coming out from Team SL. And I think this is extremely good because they've got 10 kills alongside the placement points as well, adding up to 30 points, if I'm right. So that is extremely good for them. So even though they could not perform up to their element, even though they could not perform up to their element in the first and second matches, you know, they've made a comeback here. So a comeback is always possible because we are down with 3 matches. Yeah, it's true. We are down with 3 matches, but we've still got 3 more to go. So considering those 3 matches, it's still a comeback is still possible for Team Red. A comeback is still possible for Team SL, and also moreover to the remaining rest of the teams that, you know, could not perform much in the previous 3 games. They still got a very good chance of going in for a comeback. But also something that we have to notice is that Team P2R somehow, although they've not got the chicken dinner after the first match, even though they've not after the first match, they are still holding on to it. They've got good kills, they've got good placement points, and I feel like they are doing very, very, very good. So I feel like they'll be in the top list of the leaderboard. So I'd like to hand over the mic to Cold Breeze or other IronSide. So, guys. ඉතින් මම හිතන්නේ මෙතන අපි දැක්කම නැති තවත් ටීම් එකක් තමයි අපි අපේ චිකන් ඩිනර් එක ඔන්න third ටීම් එක විදිහට චිකන් ඩිනර්ස් ගත්ත third ටීම් එක විදිහට ඔන්න චිකන් ඩිනර් එක අරන් තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒක ලොකු වෙනසක්. ඔන්න තවත් ටීම් එකක් ඇඩ් වෙනවා ඔන්න අපේ පොයින්ට් ලිස්ට් එකේ টপ වලට. නමුත් මම හිතන්නේ මෙතන 10 kills එක්ක ඉතින් මම හිතන්නේ ඒක අනිවාර්යයෙන්ම වැදගත්. ඉතින් 10 kills එක චිකන් ඩිනර් කියන්නේ ඉතින් IronSide කිව්වා වගේ ලොකු පොයින්ට්ස් ප්‍රමාණයක්. ඉතින් second place එකටත් ඒ වගේම මම හිතන්නේ second place එකට ආලා තිබුණේ SLDR set එක. ඉතින් මම හිතන්නේ එතන අපි කිව්වා වගේ ඒගොල්ලෝ මුලින් ඉඳලාම මම හිතන්නේ ඒගොල්ලන්ගේ ground එක අල්ලන් හිටියා. ඒගොල්ලන්ගේ හොඳ place එකක් අල්ලන් හිටියා. ඉතින් මම හිතන්නේ ඒක ඒගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා. අන්තිමේදී ඒගොල්ලෝ second place එකට යන්නේ. ඉතින් එතන 2v1 එකක් තිබුණා. 2v1 situation එකක්. ඉතින් එයා zone එක ඇතුළට යන්න අවශ්‍යතාවයක් තිබුණා. ඉතින් ඒ හින්දා යම්කිසි වෙනසක් වුණා. නමුත් මම හිතන්නේ එතන හොඳ fight එකක් දුන්නා අපේ team SL set එක. මම හිතන්නේ තරු අපි දැක්ක අන්තිම මොහොතේ අපිට ඒක හරියටම match එක බලා ගන්න හම්බුනේ නැහැ. නමුත් මම හිතන්නේ තරු single handedly B2R team එක handle කරා. මම හිතන්නේ kills 2ක් හෝ 3ක් අපි දැක්ක අන්තිම මොහොතේ තරු ගන්නවා. මම හිතන්නේ 9 kills අරන් තිබුණා. ඉතින් මම හිතන්නේ තමන්ගේ ටීම් එක වෙනුවෙන් සෑහෙන දෙයක් තරුට කරන්න පුළුවන් වුණා එතන. ඉතින් මම හිතන්නේ ඒක ලොකු දෙයක්. ඉතින් ඉස්සරහට අනිවාර්යයෙන්ම ටීම් work එකක් විදිහට ඉස්සරහට යනකොට මම හිතන්නේ ඉස්සරහට ටීම් එකේ ලොකු සපෝට් එකක් හම්බෙයි තරුට. ඉතින් ඒගොල්ලෝ හොඳ ප්ලේස් එකකට දැන් මේ වෙලාවේ ඇවිල්ලා තියෙන හින්දා ඉතින් third place එකට ආවේ B2R ටීම් එක. ඉතින් ඒගොල්ලෝ තන්නේ පාරෙම මේ මැප් මේ තුනේම ඒගොල්ලෝ
හොඳ ප්ලේස්මන්ට් වල හිටියා මම හිතන්නේ ෆස්ට් එක චිකන් දින එක සෙකන්ඩ් එක සෙකන්ඩ් ප්ලේස් තර්ඩ් එක තර්ඩ් ප්ලේස් ඉතින් 1 2 3 විදිහට මැප් තුන මම හිතන්නේ ඒගොල්ලන්ට ගන්න පුළුවන් වෙලා තියෙනවා ඉතින් ඒ වගේම මේ මැප් එකේ මම හිතන්නේ හොඳ කිල්ස් ප්‍රමාණයකුත් එක්ක තමයි 10කට වැඩි කිල්ස් ප්‍රමාණයක් එක්ක තමයි තර්ඩ් ප්ලේස් එකට එන්නේ ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ තාමත් අනිවාර්යයෙන්ම ස්කෝර් බෝඩ් එකේ টොප් එකේ ඉන්නවා ඇති කියලා මට හිතෙනවා ඉතින් මෙතන ප්‍රශ්න තියෙන්නේ SLDR සෙට් එකත් එක්ක මොන වගේ ප්ලේස් එක දින්නේ කියන එක. නමුත් SLDR තාම චිකන් දින එකක් නැති හින්දා ඒගොල්ලන්ට මං හිතන්නේ තාම টොප් එකට එන්න බැරි වෙලා ඇති. නමුත් B2R මං හිතන්නේ තාමත් টොප් එක රැකගෙන ඉඳී කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් ඒ වගේම ISSL ටීම් එකත් අපි දැක්කා. ISSL ටීම් එක ඊට අමතරව අපි දැක්කා තවත් ටීම් එකක් LNG ටීම් එක ඉස්සරහට අවිල්ලා තියෙනවා. ඊට අමතරව 2M ටීම් එක කිල්ස් නැති වුණත් මං හිතන්නේ ප්ලේස්මන්ට් එකට හොඳ ප්ලේස්මන්ට් එකකට අවිල්ලා තියෙනවා. ඉතින් අපි 2D ටීම් එක හොඳ ෆයිට් එකක් දුන්නා. නමුත් මං හිතන්නේ අන්තිම මොහොතේ ඒගොල්ලන්ට වටෙම මං හිතන්නේ ප්‍රෙෂර් වුණා. ඉතින් ඒ හින්දා ඒගොල්ලන්ටත් හොඳ ප්ලේස් එකකට එන්න බැරුව ගියත් නමුත් මං හිතන්නේ ඒගොල්ලන්ට යම් කිසි දෙයක් එතන යම් කිසි වෙනසක් කරගන්න පුළුවන් වුණා ඊළඟ මැප් එකට යනකොට ඒගොල්ලන්ට මොන හරි වෙනසක් කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් ISSL ටීම් එක හොඳ කිල්ස් ප්‍රමාණයක් අරගෙන තිබුණා. ඉතින් ඒ වගේම ඒගොල්ලන්ට තාම ප්ලේස්මන්ට් එකට එන්න බැරුව ගියාට අපි කලින් මැච් වලත් දැක්ක කලින් රවුන්ඩ්ස් වලත් ඉතින් ඒගොල්ලෝ අන්තිම මොහොතේ තමයි ඒගොල්ලෝ ප්ලේස්මන්ට්ස් වලට ආවේ. ඉතින් ඒ හින්දා අපි බලමු ඉස්සරහට මොන වගේ වෙනසක් වෙයිද කියලා. ඉතින් ඕක තමයි අපේ ටීම්ස් টොප් ඉන්න ටීම්ස් වල තත්ත්වය උනේ. ඉතින් එතන මම හිතන්නේ මිර්මාර් මැප් එක අමුතුම දෙයක් උනේ. එතන මම හිතන්නේ එක කම්පවුන්ඩ් එකක් වටා තමයි ඔක්කොම ෆයිට්ස් ටික ගියේ. ඉතින් මම හිතන්නේ එතන හොඳ ෆයිට් එකක් ඇත්තටම හොඳ එන්ඩ් ගේම් එකක් අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මම හිතන්නේ IronSide මොන හරි අනිවාර්යෙන් IronSide පොයින්ට් ටේබල් එක ගැන අනිවාර්යයෙන්ම දැන් පොයින්ට්ස් ටේබල් අපි දැන් දාන්න හදන්නේ කලින් මැප් දෙකේ ඕවරල් පොයින්ට්ස් ටේබල් එක තමයි අපි දැන් දාන්න යන්නේ. තව ඕගලන්ට තප්පර 10ක ඇතුළත අපි ඒක දානවා. ඉතින් කලින් මැප් දෙකේ ඒ කියන්නේ අපේ එරංගල් එකේ සැන්නොක් එකේ ඕවරල් එක තමයි අපි දාන්න යන්නේ. මම හිතන්නේ දැන් ඕගලන්ට ඩිස්ප්ලේ එකට වැටෙයි ඒක කාසස්ලත් ඒක පේන්න ඕන. මම හිතන්නේ පළවෙනි ටීම් එක කියන්නේ මේ පළවෙනි මැප් දෙකේ ඉතින් after finals 2 maps කියලා තමයි තියෙන්නේ. ඉතින් අපේ මේ තියෙන්නේ එරංගල් එකේ සැන්නොක් එකේ overall points table එකේ. ඉතින් මේක තමයි points table එකේදී අපේ first place එක අරන් තියෙන WG-B2R set එක ලකුණු 46ක් අරගෙන තිනවා. ඉතින් second place එකට ඉන්නේ team radical set එක. team radical set එක ලකුණු 35ක් අරන් තිනවා. ඉතින් ISS set එකේ ඉන්නවා 33ක් අරගෙන team SL set එකක් තියෙනවා 33ක් අරගෙන මම හිතන්නේ fourth place third place kill points වලින් තමයි මෙතන placement එක ඇවිල්ලා තියෙන්නේ. sorry ඉතින් fifth place එකට ඇවිල්ලා තියෙන අපේ SL set එකේ තියෙන ලකුණු 25ක් අරගෙන. ඉතින් සෝල්ජර් සෙට් එකේ ඉන්නවා ලකුණු 19ක් අරගෙන. ඉතින් ටීම් මැක්සිමම් ඉන්න ලකුණු 18ක් අරගෙන. ටීම් සිව්ස් ඉන්නවා ලකුණු 16ක් අරගෙන. එතකොට 24k ගෝල්ඩ් ඉන්නවා පොයින්ට්ස් 14ක් අරගෙන. 2D ඉන්නවා පොයින්ට්ස් 13ක් අරගෙන. ඉතින් එතකොට DXG 2TM එකේ ඉන්නවා ලකුණු 6ක් අරගෙන. කොඩ් බ්ලැක්ස්ලා ඉන්නවා NA එකේ ලකුණු 5ක් අරගෙන. මේ යන්නේ එරංගල් එකේ සැන්නොක් එකේ ඕවරල් මැප් එක ඕවරල් පොයින්ට්ස් ටේබල් එක. ඉතින් B2R ටීම් නාස්ති ඉන්න සෙට් එක කිල්ස් කිල්ස් ඉන්නේ ටෝටල් පොයින්ට්ස් 4ක් අරගෙන. DXG බ්ලඩ්ස්ටර්ස් ඉන්නවා ලකුණු 4ක් අරගෙන. ඒතකොට බුලට් ට්‍රැක් ඉන්නවා ලකුණු 4ක් අරගෙන. මම හිතන්නේ මෙහෙම තමයි ඕවරල් ස්ටෑන්ඩින්ග්ස් තින්නේ ලාස්ට් 2 මැප්ස් වල. ඉතින් මම හිතන්නේ තව විනාඩි 3-4ක් ඇතුළත ඕගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. 3-4ක් හෝ විනාඩි 10ක් ඇතුළත උඩරිම විනාඩි 10ක් ඇතුළත මැච් එක ස්ටාර්ට් කරන්න තව අපි බ්‍රේක් එකක් දීලා තිනවා. ඒක මම හිතන්නේ පැයක හෝ පැය භාගයක බ්‍රේක් එකක් තියෙනවා. මම හිතන්නේ මේ බ්‍රේක් එක ඇතුළත ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි මිරමාර් මැප් එකේ ස්ටෑන්ඩින්ග්ස්. ඒතර මිරමාර් මැප් එකත් එක්ක ඕවරල් ස්ටෑන්ඩින්ග්ස් මැප් තුනේම මම හිතන්නේ දැනටමත් මිරමාර් මැප් එකේ අපිට ඇවිල්ලා තින්නේ මිරමාර් මැප් එකේ රිසල්ට් ෂීට් එකේදී අපි ඒකත් තව විනාඩි 3-4ක් ඇතුළත අපි දාන්නම්. දැනට overall standings වල ඒ කියන්නේ finals වල map දෙකේ මෙහෙම තමයි standings යන්නේ. ඉතින් මොකද හිතෙන්නේ ඔය දෙන්නට? මේ මම හිතන්නේ අනිවාර්යයෙන්ම මෙතන ගොඩක් ටීම්ස් ඉන්නවා ගොඩක් ඉස්සරහින්. ඉතින් අපි මැදට එනකොට අපිට පේනවා මේ ලිස්ට් එකේ ඇහෙන වෙනසක් කරන්න ඕනේ ටීම්ස් ඉස්සරහට එන්න නම් අනිවාර්යෙන් ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා සමහර ටීම් අතර පොයින්ට් ටේබල් එකේ. ඉතින් මම හිතන්නේ තව මැප් 3ක් තියෙනවා. තාමත් මැප් 3යි ඉවර වුණේ. ඉතින් මම හිතන්නේ තාමත් ලීඩර් බෝඩ් එකේ පළවෙනි මැප් එකේ ඉඳලම ෆස්ට් එකේ B2R එක රැඳිලා ඉන්නවා. ඉතින් මම හිතන්නේ ඒක ඉස්සරහට යනකොට මම ඉස්සලා කිව්වා වගේ
ඒගොල්ලන්ගේ ගේම් එක ඒගොල්ලන්ට තියෙන මයින්ඩ් ගේම් එකක් ප්ලේ කරන්න තියෙන ඒගොල්ලන්ට තියෙන්නේ රෂ් ගේම් එකක් නෙමෙයි. ඉතින් ඒගොල්ලෝ බලමු මොන වගේ දෙයක්ද. නමුත් මම හිතන්නේ සෙකන්ඩ් ප්ලේස් එක ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා කියලා මොන හේතුවක් හින්දා හරි රැඩිකල්ස්ට ගන්න පුළුවන් වුණොත් තව වින් එකක් අනිවාර්යයෙන්ම මම හිතන්නේ මෙතන ලොකු වෙනසක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ISSL ටීම් එකකට වින් එකක් ගන්න පුළුවන් වුණොත් මම හිතන්නේ ලොකු වෙනසක් වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා තාමත් මම හිතන්නේ ටීම් SL ඉස්සල මැප් එක හොඳට ප්ලේ කරා. ඉතින් ඒක පාරලා සමහරට ඒගොල්ලන්ගේ මැප් එක වෙන්න පුළුවන්. ඉතින් මේ පොයින්ට් ටේබල් එක ඊළඟ මේ මිර්මාර් මැප් එකේ පොයින්ට් සෙට් වුණාම ඩයන ලොකු වෙනසක් වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම මම හිතන්නේ මේ ටීම්ස් මේ මුලින් ඉන්න ටීම්ස් හතරම මම හිතන්නේ චිකන් ඩිනර් ගන්න පිළිවෙල අනුව සමහරට ලොකු වෙනස්කම් වෙන්න පුළුවන් පොයින්ට් ටේබල් එකේ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ හැම ටීම් එකක්ම තාමත් ගේම් එකේ ඉන්න ඕනේ. තාමත් ගේම් එක හොඳට ප්ලේ කරන්න ඕනේ. ඉස්සරහට යන්න නම් මේකේ වින් එක මේ Dynami Raid ටූර්නමන්ට් එකේ වින් එකට යන්න නම් ඉතින් මම හිතන්නේ අනිවාර්යෙන් බේස් ප්ලේට් මම ඒක කතාවත් එක්ක එකඟ වෙයි. Definitely. Just like Cole Breeze said, a lot of these names are going to change in the upcoming matches. I think just because the point gaps in between each of these teams are very, very close to each other, and considering how Team NA, Team SL, how NA Team SL played in the previous game, I feel like they've got a very, very good spot on the leaderboard in addition with the Miramar points as well, because I feel like since NAISSL and Team NA, Team SL alongside WG Team Radicals, the point gaps are very, very close to each other. So I feel like NA Team, there's a chance of NA Team SL getting a higher spot on that leaderboard, but somehow the rest of the teams, I mean, even consideration to the rest of the teams as well, the point gaps are very, very close to each other, and we've still got three more matches to go through. So we've had during our group stages, during our quarterfinal stages, and throughout our semi-final stages, we've had only 3 matches. So that 3 matches can decide that 3 matches can turn the entire final result of the entire tournament. So do not get disheartened. Always try your best, because we've still got 3 matches to go through, and I hope everyone would be here when we come back again, right? අනිවාර්යෙන්ම ඉතින් මේ විදියට අපි බලද්දී මං කීවා වගේම B2Rලා රිලැක්ස් එකේ ගහන්න නරකයි දැන් රිලැක්ස් එකේ ගහන්න නරකයි. ඒගොල්ලෝ අර ගහගෙන ගියපු විදියටම ඒගොල්ලෝ ගහගෙන ගියා නම් හරි. මොකද දැන් ටීම් රැඩිකල්ස් ලා ඇවිල්ලා තිනවා, ISSL ඇවිල්ලා තිනවා, ටීම් SL එක ඇවිල්ලා තිනවා, SL ෆැමිලි එක ඇවිල්ලා තිනවා උඩට. ඉතින් අනිත් ටීම්ස් වලට තාම chance තියෙනවා උඩට එන්න. තාම ලොකු ගැප් එකක් නැහැ. ඒ කියන්නේ අපි බැලුවොත් එම කෝල් ෆෝස් එකයි එනෙට් කෝල් ෆෝස් එකයි WGB2Rලත් එක්ක. ඒ කියන්නේ ලකුණු තාම 33ක ගැප් එකක් තියෙන. ඒ කියන්නේ 33 අල්ලන්න අමාරුයි. හැබැයි 33 අල්ලන්න ලේසි. ඒ පල්ලෙහා ඉන්න කෙනෙක් චිකන් ඩිනර් එකක් ගහවම ටක් ගාලා. දැන් බලමු මොකද වෙන්නේ කියලා. මේ මැප් එකේ මම හිතන්නේ B2Rලා top 5 හිටියා. එතකොට චිකන ගැහුවේ මම හිතන්නේ SL සෙට් එක. මම හිතන්නේ SL සෙට් එක තව චුට්ටක් උඩට එනවා. එතකොට අපි බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. අපි යමු ටක් ගාලා next අපි දැනටමත් බ්‍රේක් එකේ ඉන්නේ. අපි බ්‍රේක් එක අපි අරගමු. අපේ බ්‍රේක් එක මම හිතන්නේ අපි තව විනාඩි 3-4ක් ඇතුළත මම හිතන්නේ ඔයගලන්ට ඉතුරු රිසල්ට් ෂීට් එක අපි ගේන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. ඒකද ඔයගොල්ලෝ chat එකෙන් live එකෙන් යන්න එපා. chat එකේ නම් ගියට කමන්නේ. live එකේ යන්න එපා. live එකේ ඉන්න. අපි බලමු ඉතින් ඔයගලන්ගේ ෆේවරිට් ටීම්ස් වල රිසල්ට් එක කොහොමද කියලා. තව විනාඩි 3-4ක් ඇතුළත කාගේද මේ හුලම් පාරක් වදිනවා ගලෝගෙන යන මේ මොකද්ද අපි කියගෙන හිටියේ මේ රිසල්ට් ෂීට් එක අපි ඉක්මනට ගේනවා. chat එකෙන් යන්න එපා, live එකෙන් යන්නත් එපා. ඔහොමම ඉන්න රැඳී සිටින්න අපිත් එක්කම මේ Dynami Raid 2021 එකේ ෆයිනල් එකේ ග්‍රෑන්ඩ් ෆිනාලේ එක ඇත්තරම. ඉතින් අපි යමු ටක් ගාලා පොඩි බ්‍රේක් එකකට අපි එනවා. ටක් ගාලා අපිට රිසල්ට් ෂීට් එක හම්බුන ගමන් බයි බොයිස්.
යෝ බොයිසන් ගර්ල්ස් ඉතින් අපි අරන් ආව කෙලිම මිරාමාර් එකේ අපි ඔයගොල්ලන්ට කිව්වා වගේම මිරාමාර් එකේ රිසල්ට් ෂීට් එක අපි අරන් ආවිලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අපි දැක්ක තාමත් chat එකේ ඉන්න කොල්ලෝ කෙල්ලෝ ටික තාම chat එකේ ඉන්නවා. ඉතින් අපි මං හිතනවා ඔයගොල්ලෝ chat එකේ හිටියේ ඔයගොල්ලන්ගේ රිසල්ට් ෂීට් එක බලන්න කියලා. ඉතින් මිරාමාර් මැප් එකේ අපි රිසල්ට් ෂීට් එක අරන් ආවිලා තියෙනවා. මෙන්න රිසල්ට් ෂීට් එක ඔයගොල්ලන්ට පුලා බලා සිටිය ඔයගොල්ලන්ට මෙන්න බේස් ප්ලේට් ගානේ කෙලින්ම ඔයගොල්ලන්ට රිසල්ට් ෂීට් එක Yes, we've got the final match 2 standings for the Miramar match. That was the third match for the day, and we've got Team NASL. So we've got them on the first place. They've got 10 kills with a total of 20 placement points and a total of 30 points in total. And coming up in second place, we've got WGB2R with 13 kills, 10 placement points and 23 total points. Team WG Soldiers Esports getting third place with a total of 6 kills, 14 placement points and a total of 20 points there. And Maximum Esports Team Maximum with a total of 5 kills, 8 placement points and 13 total points. Coming up in 5th place, NAISSL with them getting 6 kills, 5 placement points with a total of 11 total points. So I'd like to hand over the mic to Cole Breeze to read out the rest. ඉතින් ඔන්න ඊට පස්සේ අපේ 6th place එකට ඇවිල්ලා ඉන්න Fuse team එක kills 4ක් placement points 3ක් 1 points 7ක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම Radicals kills 3ක් placement එකට points 4ක් 1 points 7ක් 2D Cold Force kill එකක් අරන් තියෙනවා. ඊට අමතරව placement එකට point 6ක් 1 points 7ක් DXG2TM team එක kills අරගෙන හම්බෙලා නැහැ. නමුත් placement point එකට 7ක් සහ total point 7ක් ඒගොල්ලන්ට add වෙලා තියෙනවා. ඉතින් SL family එකේ ඉන්නවා 2 kills දෙකක් placement points එකක් 1 points 3ක් අරන් තියෙනවා. ඉතින් එතනින් එහාට මම හිතන IronSide ඉන්නවා. අපේ IronSide බලන් ඉන්නේ මොකද්ද මේ teams එකට වෙලා තියෙන්නේ කියලා. කීනද කියන්නේ? sorry SL family ඊට පස්සේ Code Blacks අපේ Code Blacks ලගේ set එකේ ඉන්නවා කෙලිම kills 3ක් kills දෙකක් එක්ක placement point එකක් අරගෙන ලකුණු 3ක් අරගෙන total points වලින්. ඉතින් අපේ කවුද ඉන්නේ මේ ඊළඟට ඉන්නේ DXG Bloodthirsty set එකේ ඉන්නවා කෙලිම total points kill 3ක් අරගෙන. ඊට පස්සේ අපේ TR Blacklets ලා ඉන්නවා කෙලිම 3ක් අරගෙන points. ඊට පස්සේ අපේ WG Bullet Track ඉන්නවා කෙලිම points 3ක් අරගෙන. මම හිතන්නේ WG B2R ලගේ set එකේ second squad එකේ කියන්නේ team nasty set එකේ ඉන්න. එතකොට kills points total points දෙකක් අරගෙන මම හිතන්නේ WG තවත් WG 24k goal ලගේ set එකේ ඉන්නවා total point එකක් අරගෙන. ඉතින් මේ විදියට තමයි Miramar map එකේ final standings ටික තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ result sheet එක මේ ඔයගොල්ලන්ගේ ඉදිරියේ තියෙන්නේ. මේකේ තනි කරම තියෙන්නේ Miramar map එකේ විතරයි. අපි overall standings තව විනාඩි 5ක් 10ක් ඇතුළත දෙනවා. අපිට දැන් හම්බෙලා තින්නේ අපිට දැන් මම හිතන්නේ තාමත් GTA එක හදන ගමන් ඉන්නේ. මම අපි හදලා ඉවරයි. අපි දන්නවා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අපි ඔයගලන්ට තව විනාඩි 5ක් හෝ 10ක් ඇතුළත අපි ඒ ස්ටෑන්ඩින්ග්ස් ඔය කියන්නේ මැප් තුනේම ඕවරල් ස්ටෑන්ඩින්ග්ස් ඔයගලන්ට අපි අරගෙන එනවා. ඉතින් මම හිතන විදිහට දැන්ටමත් ඔයගලන්ට තේරෙනවා ඇති කවුද දැනට ඉස්සරහා ඉන්නේ කියලා. අපි ඕවරල් ස්ටෑන්ඩින්ග් එක ගේන්න කාලේ මොකද ටීම් SL ඉන්නවා. එතකොට WGB2R ඉන්නවා. Soldiers Esports ඉන්නවා. maximum team maximum set එකේ ඉන්නවා. ඊට පස්සේ NAISSL වගේ set එකේ ඉන්නවා. ඉතින් මම හිතන්නේ radical set එක මම හිතන්නේ මේ map එකේදී චුට්ටක් back වෙලා තිනවා. යා බලමු මොකද වෙන්නේ කියලා. අපි overall standing එක අරගෙන තව විනාඩි 5ක් හෝ 10ක් ඇතුළත අපි එනවා boys. ඊළඟ map එක මොකක්ද දන්නේ නැහැ නේ. We can be.
Yes. Welcome back, guys. So we are back again with another points table. So we've got the overall points for the matches that we held so far. We've got the Erangel, we've got the Erangel, Sandhawk, Miramar, all combined. The total points for all of these three matches so far. So we'll be jumping into that quite soon, right, Ian? අනිවාර්යෙන්ම අපි දැන් ජම්ප් කළ දෙනවා. Yes. Yes, guys, so we've got the overall standings after the first three matches. So that was the matches that we played so far. We've got Team WGB2R on the top with a total of 25 kills, 44 placement points, and a total of 69 points. And we've got Team NA, Team SL actually. We've got them here as well with a total of 25 kills, 38 placement points, and a total of 63 points. Very close, a 3 point, not actually a 3 actually, that's a 6 point difference coming out from Team NA, Team SL. So they've got a very close difference gap actually. We've got third place NA ISSL actually. We've got them with a total of 24 kills, 20 placement points, and a total of 44 points for them as well. Fourth place going out to Team WG, Team Radicals with a total of 13 kills, 29 placement points, and a total of 42 total points. And fifth place going out to Team WG Soldiers Esports with a total of 14 kills, 25 placement points, and a total of 39 points. So I'd like to hand over the mic to Cole Breeze to read out the rest. ඔව් මම හිතන්නේ maximum sports team maximum ඉන්න kills 15ක් placement point 16ක් එක point 31ක් ඒගොල්ලන්ට තියෙනවා. ඒ අතරතුරේ maximum sports SL family ඉන්නවා 8 kills අරගෙන තියෙනවා placement point 20ක් එක points 28ක් තියෙනවා ඒගොල්ලන්ට. team Zeus ඉන්නවා 10 kills අරගෙන තියෙනවා placement point 13ක් එක්ක points 23ක් total එක. ඊට අමතරව NA 2D cold force ඉන්නවා 7ක් placement points 13ක් එක්ක points 20ක් ඒගොල්ලන්ටත් ඇඩ් වෙලා තියෙනවා. ඊට අමතරව WG24K gold ඉන්නවා kills 7ක් placement points 8ක් එක්ක points 15ක් ඇඩ් වෙලා තියෙනවා. ඒකෙන් එහාට මම හිතන්නේ IronSide බලන් ඉන්නවා විස්තරේ කියන්න. අනිවාර්යයෙන්ම මම හිතන්නේ 11 වෙනි ප්ලේස් එකේ නේද දැන් අපි පටන් ගන්න. ඉතින් අපි DXG2 TM ලගේ සෙට් එකේ ඉන්නවා kills දෙකක් අරගෙන මම හිතන්නේ placement point 11ක් අරගෙන ඔක්කොම kills 13ක් අරගෙන ඊට පස්සේ NA code blacks ලගේ සෙට් එකේ ඉන්නවා kills 5ක් අරගෙන placement point 3ක් එක්ක ලකුණු 8ක් අරගෙන ඉතින් ඊට පස්සේ අපි TR black cats ලගේ ඉන්නවා kills 3යි placement point 5යි ඒගොල්ලොත් kills total points 8ක් අරගෙන ඊට පස්සේ DXG bloodthirst ඉන්නවා placement points 3යි kill points 4යි ඔක්කොම points එතකොට total points එනවා kills 7ක් අරගෙන ඊට පස්සේ අපේ WG bullet track ඉන්නවා කෙලින්ම kills 4යි placement points 3යි total points 7ක් අරගෙන ඊට පස්සේ B2R ගේ team nasty set එකේ ඉන්නවා kills 2යි placement point 3යි ඒගොල්ලෝ total points 5ක් අරගෙන ඉතින් ඕනට පේනවා ඇති මේ විදිහට තමයි overall standings අපේ දැන් finish කරපු map තුනේම overall standing මේ විදිහට තමයි යන්නේ දැනටමත් first second third place වල ඉන්නේ WG B2R NA team SL NA team ISSL ටික තමයි තාමත් top places hold කරගෙන ඉන්නේ. අපි බලමු තවත් maps තුනක් තියෙනවා. ඉතින් හැමෝම දන්නවා හැමෝම exhaust වෙලා ඇති. හැබැයි ඔයගොල්ලන්ට break එකක් තියෙනවා තවත් මම හිතන්නේ තව චූටි වෙලාවක තමයි break එකේ තියෙන්නේ. මම හිතන්නේ දැනටමත් map එකේ ID password ඔයගොල්ලන්ට දාලා ඇත්තේ. ඉතින් ඔයගොල්ලෝ ready වෙන්න next map එකට අනිවාර්යයෙන්ම අපිත් එක්ක settle ලා ඉන්න weekend map එකත් එක්ක. ඉතින් මම හිතනවා මාත් එක්ක call breeze සහ base plate ඉදීවි කියලා next map වලටත් ඉස්සරහට කරගෙන යන්න. ඉතින් thank you. See you soon. See you soon babies. ඒකනේ කියන්නේ.
Yes, welcome back, ladies and gentlemen. So we are back at the fourth match for the day, which is the weekendy match. This is going to be the first weekendy match for the day, and we've got the game running. I guess we've got the game running again, and we've got IronSide and Colbreeze here as well. So I'm pretty sure everybody's pretty excited. So without talking much, let's just jump into the game phase and see what's going to happen. අපි දැනටමත් ඇවිල්ලා තියෙන බොයිස් ඉතින් මම හිතන්නේ zone එක මම හිතන්නේ සරදම් කරනවා මුළු ටීම් ඔක්කොටම ටීම්ස් 15 මම හිතන්නේ දැනටමත් එක ටීම් එකක් back to lobby වෙලා බොයිස් ඉතින් කවුද ටීම් එක කියලා බලමු මම හිතන්නේ red set එක back to lobby ලා උදේ පාන්දරම seriously මම හිතන්නේ ඒගොල්ලන්ට ලොකු අවාසියක් වෙයි මේ map එකේ ඒගොල්ලෝ first elimination එක උන එකටම මම හිතන්නේ ලොකු අවාසියක් වෙයි මොකද ඒගොල්ලෝ top 5 හිටියා කලින් මැච් වල leaderboard එකේදී අපේ result sheets වල ඉතින් බලමු මොකද වෙන්නේ කියලා මෙතන දැනටමත් වලි ගොඩක් යනවා ASS zone එක පට්ටම zone එකක් දීලා තින්නේ ආයේ පට්ට lucky zone එකක් දීලා තින්නේ ආයේ බුදු සරණයි දෙවි පිටයි ඉතින් මෙතන එහා පැත්තෙන් B2 වල වලියක් යන්න හදන්නේ මම හිතන්නේ okay නෑ sorry B2R B2R versus 24 කියලා තමයි වලියන්න හදන්නේ. ඉතින් කෝල්බ්‍රිස් වාට මොකද හිතෙන්නේ මේ zone එක ගැන? පට්ටනේ. ඔව් මං හිතන්නේ මේ ගොඩක් ඈතට බහලා ඉන්න ටීම්ස් වලට සෑහෙන ලොකු ප්‍රශ්නයක් එනවා මං හිතන්නේ zone එක ඇතුළට එනකොට මොකද ඒගොල්ලන්ට ෆයිට් එකක් එහෙම මගදී සෙට් වුණත් අනිවාර්යයෙන්ම ලොකු ප්‍රශ්නයක් එනවා. මං හිතන්නේ ඉස්සෙල් ටීම් එකත් ලොකු ෆයිට් එකක ඉන්නේ. ඉතින් බලමු අපිට මේ පැත්තට යා ගන්න පුළුවන් වේද කියලා මොකක්ද එතන වෙන්නේ කියලා බලා ගන්න අපිට එතන මං හිතන්නේ BTX team එක සහ SL team එක ෆයිට් එකක් ගියා. ඉතින් මම හිතන්නේ මෙතනත් ළඟම teams 3-4ක්ම ඉන්නවා. ඉතින් මම හිතන්නේ අනිවාර්යයෙන් මෙතන එක team එකක් සබයි වුණත් අනිවාර්යයෙන්ම අනිත් team එක third party වෙයි කියලා මට හිතෙනවා. බලමු මෙතන මම හිතන්නේ cruise දැනටම down වෙලා තියෙන. ඉතින් SL team එකේ බලමු මේගොල්ලෝ ඉතින් මොන වගේ දෙයක් මෙතන කොහොමද team එක ලව මම හිතන්නේ Hellcat මේ පැත්තෙන් එනවා. මම හිතන්නේ මං කිව්වත් වගේ ඔන්න දැනටම third party වෙලා තියෙන දැනටමත් එක්කෙනෙක් finish කරලා දාන්න පුළුවන් වෙනවා මේ over මයු කිල්ම කරලා දාන්න පුළුවන් වෙනවා මම හිතන්නේ Hellcat ඉතින් මම හිතන්නේ third party කියනකොට අනිවාර්යෙන් මෙතන මම හිතන්නේ ෆයිට් එක ඇතුළට අනිවාර්යෙන්ම කට්ටිය ළඟින් ඉන්න ටීම්ස් ටික අනිවාර්යෙන් වෙනවා මෙතනත් මම හිතන්නේ තවත් එලිමිනේෂන් එකක් ගන්න පුළුවන් වෙනවා ස්කවුට්
ඉතින් මෙතන මම හිතන්නේ ටීම් SL සෙට් එක මම හිතන්නේ ගොඩක් ප්‍රෙෂර් වෙලා ඉන්නේ මෙතන දැනටමත් ඒගොල්ලන්ගේ ටීම්මේට් කෙනෙක්ව සම්පූර්ණයෙන්ම හිමි වෙලා අනිත් පැත්තෙන් තවත් එක්කෙනෙක්ව නොක් වෙලා ඉන්න අතරතුරේ ටීම් දෙකකින් පුෂ් එකක් එන ගමන් තියෙන. ඉතින් මම හිතන්නේ දැනටමත් දෙන්නෙක්ම එලිමිනේට් වෙලා තියෙන. ඉතින් මම හිතන්නේ මෙතන වැඩි වාසියක් තියෙන්නේ ටීම් මොකද්ද අපේ කෝඩ් බ්ලැක් ටීම් එකට. ඉතින් ඒගොල්ලන්ට තමයි මම හිතන්නේ SL ටීම් එකට මම හිතන්නේ ඒගොල්ලන්ට තමයි දැනට වැඩි වාසියක් තියෙන්නේ. මෙතන ඒගොල්ලෝ එළියෙන් ඉන්න හින්දා ඉතින් අනිවාර්යයෙන් මේගොල්ලන්ට තියෙන්නේ හොඳම ප්ලේස් එක බලලා හොඳම වෙලාව බලලා ටග් ගාලා ඇතුළට පැනලා කිල්ස් ටික ගන්න. ඉතින් බලමු ඒකට මොන වගේ මුහුණ දෙයිද කියලා BTX ටීම් එක සහ ටීම් SL ටීම් අපේ SL සෙට් එක. ඉතින් SL මම හිතන්නේ SL family සෙට් එක මම හිතන්නේ දැනටමත් ඒගොල්ලෝ කැම්පි මෝඩ් එක තමයි ඉන්නේ. මොකද අනිවාර්යයෙන් මෙතන ඒගොල්ලෝ සර්වයිව් වෙන්න ඕනේ. ඒගොල්ලොත් මම හිතන්නේ ගොඩක් පොයින්ට්ස් ඕන ටීම් එකක්. ඉතින් අනිවාර්යයෙන් මේගොල්ලෝ try කරයි මෙතන කොහොමරි සර්වයිව් වෙලා මෙතනින් බේරිලා යන්න. ඉතින් ඒගොල්ලෝගේ ටීම් එක මම හිතන්නේ zone එක ඇතුලේ දැනටමත් මේ පොඩි zone එක ඇතුලේ ඒ කියන්නේ පොඩි zone එක කියන්නේ ඇත්තටම මේක තාම first zone එක. නමුත් මේක මම හිතන්නේ භාගයක්ම තියෙන වතුරේ. ඉතින් වතුර තමයි පයින් වෙන්නේ මම හිතන්නේ zone එකට යන්න නම් ගොඩක් teams වලට මම හිතන්නේ පැත්තෙන් ස්කූබිට තවත් BTX දරව down කරලා ඔන්න finishම කරලා දාන්න පුළුවන් වෙනවා. මම හිතන්නේ ඒක තවත් point එකක් අනිවාර්යයෙන්ම SL team SL එකට. ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ මේ point table එකේ මම හිතන්නේ second place in the team එක. ඉතින් අනිවාර්යෙන් ඒගොල්ලන්ට early eliminations එනවා, ඒගොල්ලන්ට kills එනවා කියන්නේ අනිවාර්යෙන්ම ඒක ලොකු තවත් හයියක් වෙයි අනිවාර්යෙන් මේගොල්ලන්ට ඉස්සරහට යනකොට. තවත් පැත්තකින් මම හිතන්නේ 2TM ටීම් එක සහ CV ටීම් එක ෆයිට් එකක් යනකම් මම ඉන්නේ කෝඩ් බ්ලැක් සහ DH 2TM ටීම්ස් දෙක මම හිතන්නේ දැනටමත් එක්කෙනෙක්ව එලිමිනේට්ම කරලම දාන්න පුළුවන් වෙනවා. යතුතුරේ මම හිතන්නේ 2TM ටීම් එකකට මම හිතන්නේ අපි මේ ෆයිනල් එක පුරාවටම දැක්ක 2TM ටීම් එක early ෆයිට්ස් වලට ගිහිල්ලා ගොඩක් ටීම්මේට්ස්ලව එලිමිනේට් වෙනවා. ඉතින් මම හිතන්නේ ඒක ගොඩක් වෙලාවට අඩු කරගන්න පුළුවන් නම් මම හිතන්නේ 2TM ටීම් එකට තාමත් chance එක තියෙනවා ඉස්සරහට යන්න. මම හිතන්නේ අනිවාර්යයෙන්ම චිකන් ඩිනර් එකක් දෙකක් වගේ දැන් නම් ඕනේ වෙයි කියලා මට හිතෙනවා. ඒගොල්ලෝ ඉන්න පොයින්ට්ස් එක අනිත් පැත්තේ මම හිතන්නේ CV ටීම් එක තවත් මම හිතන්නේ ටිකක් පහලට වෙන්න ඉන්න ටීම් එකක්. ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ මේ ටූර්නමන්ට් එක පුරාවටම හොඳට පර්ෆෝම් කරා. ඉතින් ෆයිනල් එකට එන්න නම් අනිවාර්යයෙන් මේ හැම ටීම් එකම හොඳට පර්ෆෝම් කරලා තියෙන්න ඕනේ. ඉතින් නමුත් බේස් ප්ලේට් මම හිතන්නේ මේ ෆයිනල් එකේ මම හිතන්නේ ඒගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක් මේ හැම ටීම් එකකටම මම හිතන්නේ මෙන්ටලිටි එකේ ඒ හැම දෙයකම ප්‍රෙෂර් එක ඒ හැම දෙයකම බලපානවා ඇති. මම හිතන්නේ මේ ෆයිනල් එකේ ඒ හොඳට පර්ෆෝම් කරපු ටීම්ස් මම හිතන්නේ ගොඩක් early eliminate වෙන්න සහ kills නැතිව game එක finish කරන්න ගොඩක් වෙලාට වෙලා කියලා. ඉතින් මේ පැත්තේ මම හිතන්නේ තාමත් fight එක ඔන්න BTX team එකට මම හිතන්නේ BTX team එකේ rush එකක් එන්න මම හිතන්නේ බලන් හිටියේ ඇති කියලා fight එකට එන්න යන්නේ. මේ පැත්තේ SL තව එක්කෙනා ඉතුරුලා තියෙන යන මම හිතන්නේ සෑහෙන damage එකක් කරන්න පුළුවන් වෙනවා. මේ පැත්තෙන් මම හිතන්නේ කොල්ලා පැනලා shape එකේ බේරලා යනවා. මම හිතන්නේ last man alive ඉන්නේ SL team එකේ. බලමු මේගොල්ලෝ මොන වගේ දෙයක් කරයිද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ kill එක මම හිතන්නේ එහා පැත්තෙන් මම හිතන්නේ ස්කූපිට ඒ කිල් එකත් මම හිතන්නේ ජයංගවත් කිල් කරලා මම හිතන්නේ ඒ කිල් එකත් ගන්න පුළුවන් වෙන්නේ අන්තිමේදී ස්කූපිට ෆයිට් එක පටන් ගත්තේ BTX සහ SL ටීම් එක SL family ටීම් එක. නමුත් මම හිතන්නේ එහා පැත්තෙන් ඇවිල්ලා කිල්ස් ටික ගත්තේ තවත් ටීම් එකක්. මම හිතන්නේ ඒගොල්ලන්ට කිල්ස් 3ක් මෙතන ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක අනිවාර්යයෙන්ම වාසියක් වෙයි ඒ ටීම් එකට. මම හිතන්නේ ඒගොල්ලෝ ලීඩර් බෝඩ් එකේ උඩින් ඉන්න හින්දා අනිවාර්යයෙන්ම හැම කිල් එකක්ම මැටර් වෙයි කියලා මම හිතනවා බේස් ප්ලේට්. ඉතින් වාර මොනවා හරි කියන්න දෙයක් ඇති. Definitely. I mean, BTX has gotten into early fights throughout the entire series, I guess. So that is very, very unfortunate for them because we've already lost BTX Era and Tara. They've already lost BTX Era and Tara in the very beginning of the game. So that is very, very unfortunate. And I think Tadashi's team is just trying to use that as an advantage because they know that they have more numbers here at the moment. So they pretty much will go for a quick push anytime soon now. And also regarding the previous game, I think regarding the previous encounter, we saw Team Frag and also Team DXK. I think that drop location has been the drop location for Team Frag for throughout the entire series. They've been, speaking of that, I think CB Grim, the nice nade towards 2TM Aries on the other side of the map. And just like that has been their drop location for almost all throughout the weekend games that we went through. And it has been quite successful for Team Frag when consideration to that specific drop location. So I think they haven't changed much of their strategy. They are pretty much using the same strategy as before. So I think shots getting fired up by Team XC. They are Team Tadashi probably gonna go in for a push anytime soon. Now we've got Scooby and Hellcat,
and then Taru flanking on the back here, and Tadashi is quite missing as well. He's probably doing the same, and we can see guys, team number 70 is getting surrounded, and I think the CB and the DXG fight is getting kind of intense, but I think 2TM Potter, last man standing, probably. So, yes, either that or he's not disconnected. Yeah, there goes probably a full squad wipeout coming out of 2TM Potter with a total of 4 kills. He's the last man standing, 3 casualties, but somehow he's definitely got to go in for those placement points because he's got 4 kills already. So, regarding inclusive of the number he has at the moment, I think kind of rather a slow and a steady push would be crucial for that team. So I'd be handing over the mic to IronSide because I feel like he's got something to say on this matter as well. Iron. මම දන්නවද මෙච්චරලා අපි කතා කරලා තින්නේ මේ අපේ ටෙක්නිකල් ටීම් එක පොඩි ඉෂුව එකක් වෙලා තිනවා මේ අපේ ඉන් ගේම් එකට ගිහිල්ලා නැහැ. හැබැයි මම දැන් විනාඩි 10කට විතර විනාඩි 3-4කට විතර කාලෙ මම ටක් ගාලා ඒක ඉෂුව එක මේ සෝට් අවුට් කරගත්තා. ඉතින් අපිට දැන් තමයි අපිට හරියටම ස්ක්‍රීන් එකට ගන්න පුළුවන් වුණේ මේ අපේ ස්ක්‍රීන් එකේ තිබේ. කාස් ස්ක්‍රීන් එකේ තමයි තිබිලා තින්නේ මෙච්චරලා. ඇත්තටම. I don't know. අපේ ටෙක්නිකල් ටීම් එක පොඩි ඉෂුව එකක්. ගොඩක් වෙලාවට දැන් අපි මේ ළඟදි තමයි ගොඩක් වෙලාවට මේ ක්‍රිකට් මැච් එකක් වුණත් සමහරලාට මේ ටීවී එකේ බලලා නැත්නම් අපි ඉස්සර රේඩියෝ එකේ අහනවා මට මතකයි ක්‍රිකට් මැච් ටික ඒ වගේ අපිට මම හිතන්නේ ඔයගොල්ලෝ ඒ වගේ කරා කියලා හිතා ගන්න ඕනේ. බලන් ඉන්න කච්චිනත් මම හිතන්නේ රේඩියෝ channel එකක් බැලුවා ඇහුවා වගේ කියලා ඉතින් හිතා ගන්න පුළුවන්. මම හිතන්නේ දැන් මෙතන මේ වෙනකොටත් මම හිතන්නේ ඔන්න ෆයිට් එකට එන්න වෙලා තියෙන IronSide. ඔව් හරි මම හිතන්නේ දැන් අපි අනිවාර්යයෙන්ම අපේ ටෙක්නිකල් ටීම් එක හරියටම වැඩේ කරලා තියෙනවා. දැන් මම හිතන්නේ සෝන් එක ඒගොල්ලන්ට පේන්නේ නැති. ඒගොල්ලන්ට සෝන් එක ඔයගොල්ලන්ට පේන්නේ නැති. දැනටමත් කොහොම සෝන් එකක් තියෙන කියලා දැනටමත් ටීම්ස් 4ක් හෝ 3ක් බැක් ටු ලොබ් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන් අපිට පෙන්වන්න බැරි වෙච්ච එකට අපේ රියලි sorry. ඉතින් අපි ඔයගොල්ලන්ට පෙන්වන්න බැරි වුණ එක ගැන ඉතින් මට 4 වටෙන්ම කෝල් වෙනවා ලයිව් එක පේන්නේ නැහැ කියන මට මචං දැන් ලයිව් එක දාලා තින්නේ. ඉතින් thank you හැමෝම කෝල් කරන කට්ටිය ඉතින් මට ඉන්ෆෝම් කරන්න කෝල් කරපු කට්ටියට. ඉතින් මෙතන අපි ලයිව් එක දාලා තියෙන බොයිස්. ඉතින් මම ලයිව් කෝල් ආන්සර් කරන්නේ නැත්නම් අපි ලයිව් එක දාලා තියෙන හින්දා ඉතින් thank you හැමෝටම මට ඉන්ෆෝම් කරාට. ඉතින් මෙතන වලි ගොඩක් ගියා. ඇත්තටම අපිට පෙන්වන්න බැරි වුණත් අපි ඕගොල්ලෝ රේඩියෝ එක වගේ අහන් හිටියා. thank you. ඉතින් ඒ විදිහට අහන් හිටියටවත් ලයිව් chat එකේ අපිට බැන්නටත් thank you. අවුලක් නැහැ. මේ ඉතින් දැනටමත් මම හිතන්නේ ටීම්ස් කොච්චර මම හිතන්නේ back to lobby වෙලා තියෙනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. SL set එක back to lobby වෙලා තියෙනවා. red set එක back to lobby වෙලා තියෙනවා. CB ලගේ grims ලා back to lobby වෙලා තියෙනවා. ඊට පස්සේ අපේ BTX ලගේ set එක back to lobby වෙලා තියෙනවා. ඊට පස්සේ 2TM ලගේ set එකේ 3 දෙනෙක් back to lobby වෙලා තියෙනවා. ඉතින් එච්චරයි තාම back to lobby වෙලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ අනිත් ඔක්කොම ටික කුණුහරුප මචං කියන්නේ. ඕකේ. ඉතින් අනිත් ඔක්කොම ටික මේ විදිහට තමයි ඉන්නේ. ඉතින් මම හිතන්නේ zone එක ගොඩක් අවාසි විදිහට තමයි මම හිතන්නේ මේ මුළු ටීම්ස් ඔක්කොටම බෙදලා ගිහිලා තියෙනවා. මම හිතන්නේ පල්ලෙහාට බැස්ස කට්ටියට මම හිතන්නේ ඩයිනෝ පාක් විහාර මොහාත්‍රා ඒ වගේ පැත්තට බහපු කට්ටිය වයිනරි ඇබේ ඒ වගේ පැත්ත බැස්ස කට්ටියට මම හිතන්නේ මේක සෝන් එක ගොඩක්ම වාසි වුණා. ඉක්මනට සෝන් එකට ටක් ගාලා ලූට් කරන් ටක් ගාලා සෝන් එකට පුෂ් කරන්න. අනිවාර්යයෙන්ම මම හිතන්නේ මෙතන මම හිතන්නේ දැන් මේ වෙනකොටත් හැම ටීම් එකක්ම සෝන් එක ඇතුළට ඇවිල්ලා තියෙන. ඉතින් ඒගොල්ලෝ දන්නවා මේ සෝන් එක පොඩි කියලා. ඉතින් ඒ හින්දා මේ සෝන් එක පොඩි කියන්නේ පොඩි නැහැ. තාමත් ෆේස් 2 එක යන්නේ මම හිතන්නේ. ඉතින් නමුත් සෝන් එක මම හිතන්නේ තියෙන තැන අනුව ඒ කියන්නේ භාගයකටත් වඩා මම හිතන්නේ සෝන් එක වතුරේ තියෙන. ඉතින් ඒ හින්දා මම හිතන්නේ ඩ්‍රොප් වෙట్లా තියෙන වතුරට. ඉතින් ඒ හින්දා මම හිතන්නේ මේ සෝන් එකට ඉක්මනට එන එක තමයි හොඳ. නමුත් අපිට බලා ගන්න පුළුවන් මම හිතන්නේ ඉක්මනටම මම හිතන්නේ මේ ටීම්ස් ෆයිට් වලට යයි ඉක්මනටම මම හිතන්නේ සෑහෙන ප්ලේයර්ස්ලා අඩු වෙයි කියලා මට හිතෙනවා මේ සෝන් එක යන විදිහත් එක්ක බේස්ලෙට් බේස් ප්ලේට් මම හිතන්නේ නැහැ. බේස් ප්ලේට් නැහැ. දැන් බේස් ප්ලේට් එකත් අපි කවර් කරගෙන යමු. මිසරේ මම හිතන්නේ WG SL DR ලගේ සෙට් එක. හරි. බේස් ප්ලේට් ඇවිල්ලා ඉන්නේ බේස් ප්ලේට්. Mike issue, it's kind of raining here. So, the zone, looking into the zone, we've got 12 teams with a total of 44 players actually.
We've got a total of 44 players, and the zone is getting smaller and smaller. But somehow, 50% of the zone is safe zone is right outside. There's no ground actually. Like 50% of it is basically water. So we've got 50% land, and the rest of the 12 teams, I think most of them, almost all the teams have moved into the zone. We've got Team ISSL right outside the zone, basically in front of Team 2D. So they're there as well, and we've got TRX, Swaggy YT, LND, Turbo TS, Doom Sews. We've got 24K B, and we've got Team B2R there, Team B2R. A lot of these teams very, very close to each other. Team Doom, I think Team B2R are making a rotation for it very close by towards Team Zeus and 24K. So they're very, very close to each other. I'm pretty sure they might engage anytime soon now because Team B2R is crossing. Team B2R seems to be crossing in the very middle of Team 24K and Team Zeus. So I think the zone is definitely gonna. I mean, although the zone has not reached to any much closer to the final zone, I think everything is quite. The grounds that each of these players have is very, very small because they've got no ground to hold on to because the 50% of it is towards the water. So we've got Team Pixie. I think yes, definitely. Just like we were telling, I think Pixie B2R just got knocked off by LND Turbo, getting that kill confirmed as well. That's a casualty coming towards Team B2R. So I think we'll have to look into that quite soon. So until we do, I think technical team. Yes, we've got, I think we'll need to look into Team B2R. Team B2R, yes, there you go. We've got Team B2R here, Pixie B2R getting killed, Yuki B2R getting killed. We've got LND Cairo, and then the rest of them here as well. We've got Gucci Sir B2R, all of them getting into that compound have gone. I think they've lost 2 casualties. That's going to be very, very painful for Team B2R because they've been doing so well. And but somehow this is Team B2R after all, so they might go in for a comeback somehow, at least not just by kills, at least for the placement points. They could just give a fight for the placement points because if they do, they definitely have a better chance. So I'd like to hand over the mic to Colbridge because the zone is getting quite smaller and the fights are getting intense as well. So I'm pretty sure he's got something to say as well. අනිවාර්යයෙන්ම අපි දැක්ක මේ ටූර්නමන්ට් එක මේ ෆයිනල් එකේ පුරාම B2R try කරනවා කොහොම හරි කියලා zone එකේ හොඳ ප්ලේස් එකක් අල්ලගන්න. මං හිතන්නේ ඒක තමයි ඒගොල්ලන්ගේ මේ වෙනකම්ම මේ මැච් තුනේම ඒගොල්ලන්ගේ සීක්‍රට් එක උනේ. මං හිතන්නේ ඒගොල්ලෝ zone එකේ හොඳ ප්ලේස් එකක හිටියා. ඉතින් කලින් මිර්මාර් මැප් එකේ තමයි ඒගොල්ලන්ව මං හිතන්නේ පොඩ්ඩක් මැදි උනේ. නමුත් මං හිතන්නේ ඒගොල්ලෝ ඒකේ ප්ලේස්මන්ට් පොයින්ට් එකේ ඉස්සෙල්ලත් ඒගොල්ලෝ හොඳ ප්ලේස් එකක හිටියා. නමුත් ඒ ප්ලේස්මන්ට් පොයින්ට් එකේ ඉස්සෙල්ලත් මං හිතන්නේ හොඳ කිල්ස් ප්‍රමාණයකට යන්න පුළුවන් වුණා ඒගොල්ලන්ට ඒ තිබුණ ඇඩ්වාන්ටේජ් එකත් එක්ක. නමුත් මේකෙදි මං හිතන්නේ B2R දැනටමත් දෙන්නෙක් කිල් වෙලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ නමුත් මං හිතන්නේ ඒගොල්ලෝ ඒ රිස්ක් එක ගත්තා. ඒගොල්ලන්ට zone එකේ හොඳ ප්ලේස් එකක් අල්ල ගන්න ඕන හින්දා. ඉතින් මං හිතන්නේ මේක බ්ලේස් ප්ලේස් කිව්වා වගේ B2R ටීම් එක. ඉතින් මේ වෙනකන් ඒගොල්ලෝ පෙන්නලා තියෙනවා ඒගොල්ලන්ට ටීම්මේට්ලා එක්කෙනා හිටියත් ඒගොල්ලෝ කොහොම හරි ප්ලේස්මන්ට් එකකට කොහොම හරි හොඳ කිල්ස් ප්‍රමාණය එනවා කියලා. ඉතින් බලමු ඒගොල්ලෝ මේකෙදි මොන වගේ දෙයක් කරයිද කියලා. ඉතින් මං හිතන්නේ දැනට টপ ප්ලේස් ඉන්න හින්දා අපි අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට ඒගොල්ලෝ මොන වගේ දෙයක්ද කරන්න යන්නේ කියන එක මං හිතන්නේ අනිවාර්යයෙන්ම අපි බලන්න ඕනේ. තවත් පැත්තකින් මං හිතන්නේ 2TM ටීම් එක අපිට පේන පොට විතරයි දැනටමත් ඉතුරුලා ඉන්නේ. ඒගොල්ලන්ට early fight එකකින් code blacks එක්ක මං හිතන්නේ early fight එකකින් ඒගොල්ලන්ගේ ටීම් එකලා 3 දෙනෙක් එලිමිනේට් වෙනවා සහ ඒගොල්ලන්ට පුළුවන් වෙනවා code blacks ටීම් එක full එලිමිනේට් කරලා දාන්න. ඉතින් මං හිතන්නේ ඒත් එක්ක බලනකොට මං හිතන්නේ 2T ටීම් එකත් අපි බලන්නේ 2T ටීම් එකේ. ඉතින් 2T ටීම් එකත් මේ වෙනකම් මං හිතන්නේ හොඳ fight එකක් දෙනකම් මං ඉන්නේ. නමුත් මං හිතන්නේ මේ වෙනකම් ඒගොල්ලන්ට හොඳ place එකකට තාමත් එන්න බැරුව ගියා. ඉතින් බලමු ඒගොල්ලෝ මේ මැච් එකේ මොන වගේ දෙයක් කරයිද කියලා. මං හිතන්නේ කවුද බේස්ලේට් IronSide මං හිතන්නේ මේගොල්ලෝ පුළුවන් තරම් හදන්නේ මේ zone එක. අපි දැක්ක මුල ඉඳලාම මං හිතන්නේ ගොඩක් වෙලාවට හැම ටීම් එකක්ම පස්සේ zone එකට ආවේ. නමුත් මං හිතන්නේ මේ මැප් එකේ මේ zone එකත් එක්ක ගොඩක් ටීම්ස් හදන්නේ මේ zone එකේ කොහොම හරි හොඳ ප්ලේස් එකක් අල්ලගන්න. ඉතින් මං හිතන්නේ මේ අපිට පේනවා දැන් මේ ISSL ටීම් එකත් හැම තැනම යන ගම මං හිතන්නේ ඒගොල්ලෝට ඇටැක් කරනවා. ඒගොල්ලෝ ෆයිට් මැද්දෙන් මං හිතන්නේ හොඳ ප්ලේස් එකක් අල්ලගන්න තමයි උපරිම try එක දෙන්නේ. ඉතින් දැනටමත් මං හිතන්නේ ගොඩක් ටීම්ස් වලට පුළුවන් වෙලා තියෙනවා හොඳ කම්පවුන්ඩ් එකක් තමන් වෙනුවෙන් අල්ලගෙන මං හිතන්නේ ඉස්සරහට ෆයිට් එක අරන් යන්න. ඉතින් බලමු මෙතන මොන වගේ දෙයක් වෙයිද කියලා. තාමත් අපිට තීරණයක් ගන්න බැහැ. තාමත් ටීම්ස් 12ක් ඉන්නවා. තාමත් ටීම්ස් 4ක් විතර එලිමිනේට් වෙලා තියෙන. ඉතින්
දැනට මම හිතන්නේ ගොඩක් ටීම්ස් වල ෆුල් ටීම් එකම තාමත් ඉන්නවා. ඉතින් මේ හැම ටීම් එකක්ම වගේ මේ මැප් එක දැන් මේ හතරවෙනි මැප් එකට ඇවිල්ලා තියෙන. ඉතින් හතරවෙනි මැප් එකට එනකොට අනිවාර්යයෙන් මේ හැම ටීම් එකක්ම try කරලා දෙනවා. මෙතන මම හිතන්නේ ටීම්ස් දෙකක් වර DH ටීම් එක සහ 24K goals ටීම් එක තමයි මෙතන ෆයිට් එක යන්නේ. මේ පැත්තෙන් මම හිතන්නේ නේඩ්ස් යනවා වටේම. මේ පැත්තෙන් අන්සා මම හිතන්නේ හිර වෙලා ඉන්නේ. අන්සාව මම හිතන්නේ මෙතන වට කරලා ඉන්නේ. අතරතුරේ බීව ඩවුන් කරගන්න පුළුවන් වෙනවා. මාෆියා YT ට ඒ අතරතුරේ බලමු මෙතන මොන වගේ ෆයිට් එකක් ඇති කියලා. මම දැනටමත් හොඳ 24K goals කට්ටිය මම රෂ් එක එනකම් ඉන්නේ. නමුත් මම හිතන්නේ පොල්ලට හිතා ගන්න බෑ. අදිසත් විතරයි ඇහෙන්නේ පහටම ෂූට් කරන්න කියලා. මෙතන ස්මෝක් එකත් එක්ක මම හිතන්නේ සෑහෙන ෆයිට් එකක් දෙනවා. නමුත් මම හිතන්නේ මෙතන පුළුවන් වෙන අන්සාව ඩවුන් කරගන්න. ඒ අතරතුරේ බලමු දැනටමත් දෙන්නෙක් ඩවුන් වෙලා තියෙන්නේ. එක්කෙනෙක්වත් නෙමෙයි දෙන්නෙක් දැනටමත් කිල් වෙලා තියෙන්නේ. ශ්‍රෑස් සහ ආකාශ විතරයි තුල්ලා තියෙන. බලමු මේගොල්ලෝ ප්ලේස්මන්ට් වලට යයිද නැත්නම් ඒගොල්ලෝ ෆයිට් එකට ගිහිල්ලා කිල්ස් අරගන්න try එකක් දෙයිද කියලා. මම හිතන්නේ දැනට මේ වෙනකන් DH ටීම් එක මම හිතන්නේ early eliminate වුණ ටීම් එකක්. නමුත් මෙතනදී මම හිතන්නේ ඒගොල්ලන්ට පුළුවන් වෙනවා දැනටමත් කිල්ස් දෙකක් අරගන්න. ඉතින් බලමු මේගොල්ලෝ මොන වගේ ෆයිට් එකක් දෙයිද 24K gold අනිත් දෙන්නත් එක්ක. නැත්නම් ඒගොල්ලෝ දැනට ගත්ත කිල්ස් දෙකෙන් satisfy වෙලා ඒගොල්ලෝ shape එකේ heal වෙලා හිමින් සැරේ ෆයිට් එකට යයිද කියලා. ඉතින් මම හිතන්නේ එතන මම හිතන්නේ 24K gold full team එකේ තියෙන එතන ලොකු ෆයිට් එකක් ඒගොල්ලන්ට දෙන්න තිබුණා. නමුත් මම හිතන්නේ DH team එක team work එක මම හිතන්නේ full team එකම එතනට ෆයිට් එකට ගිහිල්ලා මම හිතන්නේ හොඳ ෆයිට් එකක් දීලා kills දෙක ගන්න පුළුවන් තත්ත්වයක් ඉතින් තිබුණා. නමුත් අපි දැක්ක semi final එකේ DH team එක අන්තිම map එකේ තමයි win එකක් ගන්න. ඉතින් ඒ වගේ මේ හැම team එකකටම පුළුවන් හැකියාව තියෙන අන්තිම map එක වෙනකම්ම win එකකට යන්න. ඉතින් අනිවාර්යෙන් ඒ හැම win එකක්ම හැම point එකක්ම ඒ win එක එනකන් තියෙන හැම point එකක්ම වැදගත්. ඉතින් අපිට පේනවා ඒ ගැන කතා වෙනකොට ISSL team එක මම හිතන්නේ මේ වෙනකම්ම හොඳ kills ප්‍රමාණයක හොඳ kills වල ඉන්නවා. හොඳ kills අතර ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ හොඳ placement එකකට එක map එක හරි එන්න පුළුවන් වුණොත් මම හිතන්නේ ඒගොල්ලන්ට ලොකු leaderboard එකේ ලොකු වෙනසක් කරන්න පුළුවන්. ඉතින් අපි දැක්ක team SL එක ඒ දේම තමයි මෙතන කරේ. ඒගොල්ලෝ හැම map එකකම kills අතර හිටියා. ඉතින් අන්තිම map එකේ අපිට win එකක් ගන්න ඒගොල්ලන්ට win එකක් ගන්න පුළුවන් වුණා. ඉතින් මම හිතන්නේ ඒක ඒගොල්ලන්ට leaderboard එකේ second place එකට එන්න ලොකු ප්‍රයෝජනයක් වුණා. ඉතින් මම හිතන්නේ මෙතන ISSL team එක තාමත් මම හිතන්නේ ඒගොල්ලන්ට satis නැහැ. ඒගොල්ලෝ ඉන්න තැනත් එක්ක. ඉතින් ඒගොල්ලෝ පුළුවන් තරම් scout කරන ඒගොල්ලන්ට හොඳ place එකක් හොයාගන්න. මේ පැත්තේ මම හිතන්නේ ඔන්න 24K gold set එකට මම හිතන්නේ attack කරක මම ඉන්නේ TH දැන්ටමත් දෙන්නෙක් down වෙලා තියෙන. ඉතින් බලමු ඒගොල්ලන්ට පුළුවන් වේද කියලා මෙතන survive වෙන්න නැත්නම් මෙතන ඒගොල්ලන්ට kill වෙලා යන්න පුළුවන් වේද කියලා මම හිතන්නේ Clamsio දැනටමත් kill වෙලා ගිහිලා තියෙන. ඉතින් නෙතා සහ නමුත් මම හිතන්නේ මෙතන හොඳ comeback එකක් 24K goal team එකකින්. නමුත් මම හිතන්නේ මෙතන සෑහෙන fight එකක් දෙනකම් මම ඉන්නේ දැනටමත් ඉතුරු වෙලා ඉන්න DH teammate Roman. මම හිතන්නේ මෙතන එක්කෙනෙක්ව kill කරලා දානවා Shaz. මම හිතන්නේ හම්බුන අවස්ථාවෙන් 1v1 එකක් තමයි තියෙන්නේ Roman versus Shaz. බලමු මෙතනට මොන වගේ fight එකක් මෙතනින් කවුරු survive වේද කවුරු මෙතනින් ඉදිරියට team දෙකම මම හිතන්නේ ඉස්සරහට යන්න ඕන team දෙකක්. මම හිතන්නේ team දෙකම kills ඕන points ඕන team දෙකක්. බලමු කවුරු මෙතන survive වේද. drop shot එක මම හිතන්නේ එතන වැඩ කරනවා Roman ගෙන් well played Roman. ඉතින් ඒ ෆයිට් එක ගැන අනිවාර්යයෙන්ම අපිට අපේ අනිත් සාසස දෙන්නට කතා කරන්න දේවල් ඇති. Definitely. I mean, that was pretty intense actually. That one I think that was a 1v2 clutch coming out from best no Roman there. That is very, very impressive gameplay out there. The UC basically outplayed their entire matchup there, and that was pretty impressive of team DXG. But I think they've lost probably not two, probably basically, I think probably two of their teammates, and yes, probably two, not been able to revive LND Mafia there as well, so he's going to bleed out. So it's just going to be Mesh, no Roman for Team DXG. And we've got Team B2, I think we've got a B2R score right outside the zone, and we've also got the main B2R score. I think Gucci sir is going out for a swim there, and probably going to go in for that rotation. I think looking into it, the same thing happened in one of the previous games as well. I think one of our B2R boys just outplayed the final zone, staying in the water, outplayed the final zone in a previous weekend matchup as well. So I feel like they might just go in for that placement points with the same strategy, might be. And also we've got Team LND facing Team Cobra actually. If we could just go there. Team LND, yeah. Team LND, we've got Team LND guys, we've got Team LND Cairo, LND, I think ISSL, there's Team B2R, everywhere there's a fight. We've got Peta B2R. I think Team Max, team number 7, just rushing into the compound. They've got a couple of kills confirmed for themselves as well.
Patia 2D with just 1 HP remaining takes out Max RZ. He's probably going to go in to confirm that kill. LND Turbo TS is very low as well. And the rest of the team on the way. He's definitely going to take out 2D Patia and just going to revive Max RZ in just a heck of time. He's got 6 kills and they're doing pretty well with 0 casualties. The remaining team is back as well, regrouping team number 7. So I feel like the rest of the teams are going to fight as well. So I'll hand over the mic to Iron because I'm pretty sure he's got a better angle of team B2R there. අනිවාර්යෙන්ම මම හිතන්නේ B2R ලා සෙට් එක මම හිතන්නේ මෙතන සෝනෙට පුෂ් නොකර මම හිතන්නේ එතන වෙනම බලියක් ගන්න හදන මම හිතන්නේ මෙතන SLDR ලත් එක්ක කවුද අපේ මෙතන B2R ලා මෙතන මම හිතන්නේ B2R ලාගේ සෙකන්ඩ් ස්ක්වොඩ් එක එක තැනකට ෆෝකස් නොවි ගොඩක් තැන් වලට ගහන බලලා මෙන්න මෙතන කෙලින්ම වතුරට කෙලින්ම B2R මොසි තමන්ගේ වාහනේ දාගන්න මම හිතන්නේ මේක එයාට මම හිතන්නේ සමහර විට ලක්කයක් වෙන්න පුළුවන් මොකද මේගලන්ට වතුරෙන් ඒගලන්ට zone එකට යන්න chance එක තියෙනවා හැබැයි ඉස්සරහා මතක තියාගන්න ඕනේ විදිහට මමතලා ඉන්න ගුචීලාගේ සෙට් එකේ ඒ කියන්නේ B2R ලාගේ සෙට් එකේ අනිත් ස්ක්වොඩ් එකේ ඉන්න මම හිතන්නේ මට තාම තේරුම් ගන්න අමාරුයි B2R ලාගේ ස්ක්වොඩ් එකේ දෙන්න මොකද දෙපැත්තටලා කරන්නේ මොකක් හරි වෙනම ප්ලෑන් එකක් දන්නේ නැහැ ඒක අපි බලමු කියලා ගුඩ්ඩගේ පැත්ත මොකද වෙලා තියෙන්නේ මම හිතන්නේ එයාට එන්න දෙන්නේ නැද්ද නැත්නම් ඔයාලට වතුරට පයින් විදියක් නැද්ද නැත්නම් එයාගොල්ලෝ මම හිතන්නේ මෙතන තනි ෆයිට් එකකට යන්න හදනවද ගුඩ්ඩ නැත්නම් ගුචි අතන ඉඳන් තමන්ගේ ප්ලේස්මන්ට් එක සිකියර් කරගන්න හදනවද ඉතින් ඒ වගේ මොකක් හරි ස්ට්‍රැටජි එකක් ඇති ඒගොල්ලන්ගේ ටීම් එකේ ඒගොල්ලෝ කතා වෙලා ඉතින් මම හිතන්නේ දැනටමත් ටීම්ස් 9යි තියෙන්නේ ඉතින් අලයි 25ක් ඉන්නවා ඉතින් සිවුස් දාගේ සෙට් එකේ මම හිතන්නේ දැනටමත් එක කිල් එකක් එක කිල් එකක් මම හිතන්නේ එක්කෙනෙක් බැක් ටු ලොබි එලා ඉවරයි මම හිතන්නේ සාතන්ගේ කිල් එක සිකියර් කරගන්න වා කෙලින්ම ඩූම් මම හිතන්නේ ඒගොල්ලෝ zone එකට බැක් වුණා චුට්ට මම හිතන්නේ ඒගොල්ලෝ zone එක අල්ලගත්තා මම හිතන්නේ තමන්ගේ 420 only Zeus ගේ මම හිතන්නේ 42 only Zeus ගේ knock එක revive කරගත්ත කොමාරි ඒගොල්ලෝගේ set එක මම හිතන්නේ 4 දෙනා sorry 3 දෙනාම ඒගොල්ලෝ දැන් කකුල් දෙකෙන් ගානට නැගිටලා ඉන්නවා ඉතින් මෙතන B2R ලාගේ සෙට් එකට මම හිතන්නේ තද්දබල විදියට ස්ප්‍රේස් යවනවා මේගොල්ලන් කවුද අපේ ටීම් ශ්‍රී ලංකා සෙට් එක මම හිතන්නේ ටීම් ශ්‍රී ලංකා සෙට් එක මම හිතන්නේ 2TM පොටා මම හිතන්නේ වතුරෙන් උඩට එනකොටම B2R ගුඩ්ඩා මං හිතන්නේ එතන කිල් එකක් සිකේ කරගන්න. ඉතින් මෙතන ඉතින් අපි කතා කරගෙන යනවා මම හිතන්නේ දැනටමත් ටීම්ස් 8ක් වුණා. ඉතින් ඒ කියන්නේ ටීම්ස් 8යි දැන් ඉන්නේ ලාස්ට් zone එකේ. මම දැනටමත් ලාස්ට් zone එකේ ඒ කියන්නේ 7 zone එකේ මේ zone එක ඇවිල්ලා තියෙන ලාස්ට් zone එක මම හිතන්නේ කට්ටිය යන්න ඕන. මම හිතන්නේ මෙතන ටීම් SL set එක මම හිතන්නේ කවුද අපේ ටීම් ශ්‍රී ලංකා set එක මම හිතන්නේ zone එකේ නෑ තාම. ඒගොල්ලන්ට යන්නත් ඕනේ මම හිතන්නේ යහපැත්තෙන් කවුද අපේ මැක්සිමම් සෙට් එක ටීම් මැක්සිමම් සෙට් එක මම හිතන්නේ zone එකේ හරි මැද අල්ලගෙන මම හිතන්නේ හොඳ ස්පොට් එකක් අරගෙන මම හිතන්නේ ඒගොල්ලෝ ඒ ස්පොට් එකේ කම්පවුන්ඩ් එකේ ඒගොල්ලෝ දැන් කැම්පින් කරන ගමන් ඉන්න මම හිතන්නේ යහපැත්තෙන් Zeus දාගේ සෙට් එක එතනට පුෂ් කරන්න try කරනවා මම හිතන්නේ ඉතින් මෙතන ලොකු ෆයිට් එකක් ආයි මම හිතන්නේ Zeus versus maximum ස්පොට් ලගේ ඒ maximum එකේ ටීම් maximum එකත් එක්ක මම හිතන්නේ ඉතින් මෙතන Zeus ලා මම හිතන්නේ යහපැත්තට ඒ කියන්නේ ටීම් මම හිතන්නේ ටීම් maximum එක මම හිතන්නේ LND කයිරෝ මම හිතන්නේ එහා පැත්තට මම හිතන්නේ නේඩ් එකක් ආවා මම හිතන්නේ නේඩ් එකට චුට්ටක් ඩැමේජ් එක ගන්නවා ඉතින් මෙතන මම හිතන්නේ ලොකු දේවල් ටිකක් කියන්න තියෙනවා ඉතින් මම හිතන්නේ තවත් නේඩ් එකක් තවත් නේඩ් එකක් එනවා මම හිතන්නේ තව නේඩ් එකට කෙලින්ම ඩවුන් වෙනවා කෙලින්ම 4-2 only Zeus මම හිතන්නේ doom මෙතන knock එකක් ගන්න try කරනවා මම හිතන්නේ doom x කවුද අපේ ටීම් SL සෙට් එකටත් මම හිතන්නේ ස්ප්‍රේස් අල්ලන මම හිතන්නේ එතන knock එකක් ගන්න පුළුවන් වේද කියලා බලමු මම හිතන්නේ ඩැමේජ් එකක් විතරයි තමන්ගේ unity counter එක මම හිතන්නේ එතනින් එහා පැත්තෙන් ORC තරු මම හිතන්නේ XC තරු මම හිතන්නේ doom ගේ මම හිතන්නේ doom knock කරගන්න ඉතින් මම හිතනවා මෙතන base plate මොනවා හරි කියන්නේ නැති කියලා Definitely we've got team number 7 here guys we've got a team LND on the left I think and also we've got team ISSL getting pressured by the front and the back and also Gucci sir B2R very close to B2R Cairo I think B2R Cairo is probably going to go in for the same strategy as well and team number 4 team Tadashi they're probably going to hold off as well there's going to be team number 7 team maximum there pressuring in team Tadashi so both teams I think team maximum has the upper hand there as they have the zone and also team Zeus is here as well we've got 42 only Zeus is knocked off I think killed Godzilla Zeus killed as well a nice nade coming out of Max RZ I think that's a nice nade coming out of him and also team SLDR are also in a fight so many fights taken out right now we've got ISSL Navata and a nice nade again coming out from OPX Lakia here probably gonna go in for that push yes definitely we've got
X-Scooby here. We've got X-Scooby here, and he's gonna get knocked off here as well. I think Tadashi's probably no. It's gonna be Taru. Taru, last man standing, takes out OPX, Lucky, LND, Cairo. Very far apart. I think all of his teammates are bleeding out at the moment, so he's got nothing to. He's moved into the zone, so he's gotta move. I think he's definitely have to. He's definitely have to leave his teammates and just take on the better part of the zone. That is exactly what he's doing. Throwing in a couple of nades, trying to push team number 7 back again into the zone, and we've got Team Suzy. I think Doomsue is crawling in. Doomsue is crawling in to get some kills here, trying to go for a third party. And I think probably going to confirm those kills. Doomsue is going to get a couple of extra kills, which is a B2R still in the water. He's going to use that same water tactic that he basically used before as well. More nades coming in, actually. More nades coming in. It's going to be pretty exciting. It's turning out to be a chaotic last zone, right, Colbreeze? අනිවාර්යයෙන්ම මම හිතන්නේ මෙතන සදාශි තනි වෙලා ඉන්න ටීම් එකේ එක්කෙනෙක්ව නොක් කරා. නමුත් මම හිතන්නේ LND මට නම කියා ගන්න අමාරුයි. එතන මම හිතන්නේ කිල් කරලා දානවා ටීම් SL එකේ යතුරුතුරේ. මෙතන මම හිතන්නේ සියුස් ටීම් එකත් මම හිතන්නේ හොඳ ෆයිට් එකක් යන ගමන් ඉන්නේ යතුරුතුරේ. මම හිතන්නේ තාමත් B2R ටීම් එක සෝන් එකෙන් එළියේ යතුරුතුරේ. මම හිතන්නේ හොඳ රෂ් එකට ආපු WJSL සෝල්ජර් ප්ලේයර්ව ඩවුන් කරලා දාන අතරතුරේ මම හිතන්නේ එහා පැත්තෙන් බෑකප් එක එනවා. ඉතින් එතන ටීම් සියුස් එකත් finish වෙලා යනවා. මෙතන මම හිතන්නේ ටීම්ස් තුනක් ඉතුරුලා ඉන්නේ. තාමත් මම හිතන්නේ මෙතන ෆයිට් එක LND ටීම් එකට පුළුවන් වෙනවා. මම හිතන්නේ එතන සෝල්ජර්ස් ටීම් එක ෆිනිෂ් කරලා දාන්න ඕන. නැවතත් මම හිතන්නේ කලින් කිව්වා වගේ well played මම හිතන්නේ B2R ටීම් එක. මම හිතන්නේ මං කිව්වා වගේ මං හිතන්නේ ඒක තමයි මයින්ඩ් ගේම් එක. මං හිතන්නේ අන්තිම වෙනකම්ම ඉවසන් ඉඳලා මං හිතන්නේ අපි කිව්වා වගේ මං හිතන්නේ ඒක තමයි මං හිතන්නේ වෙනස. We were just talking about it. අනිවාර්යයෙන්ම මම හිතන්නේ කලින් ඒගොල්ලෝ කලින් දෙන්නෙක්ම කිල් වෙලා ගියා. මෙතන මම හිතන්නේ කට්ටියම ෆයිට් එක යනකම් ඒගොල්ලෝ මම හිතන්නේ ඒගොල්ලන්ගේ මයින්ඩ් ගේම් එක ගෙනිච්චේ ඒගොල්ලෝ සෝන් එක මම හිතන්නේ හැම වෙලාවෙම ඒගොල්ලෝ try කරන්නේ ඒගොල්ලන්ගේ මම කිව්වා වගේ ඒගොල්ලෝ kills ඒගොල්ලන්ගේ කට්ටිය කිල් වුණත් ඒගොල්ලෝ කොහොම හරි ගිහිල්ලා සෝන් එකේ ප්ලේස් එකක් අල්ලගෙන එතන ඉඳලා තමයි ඒගොල්ලෝ chill එකේ ඒගොල්ලන්ගේ ගේම් ප්ලේ එක අරන් යන්නේ. එතන ඉඳලා තමයි ඒගොල්ලෝ kills ගන්න. එතන ඉඳලා තමයි ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ෆයිට් එක ගෙනියන්නේ. ඉතින් මම හිතන්නේ ඒක තමයි ඒගොල්ලන්ගේ සීක්‍රට් එක මේ වෙනකම්ම. ඉතින් මම හිතන්නේ ඔන්න second chicken dinner එක ගන්න පුළුවන් වෙනවා B2R team එකට. Fix B2R සහ Yuki B2R මම හිතන්නේ team එකේ හොඳ පුරුක් දෙකක් කලින් මම හිතන්නේ කිල් වෙලා ගියත් good B2R 3 kills අරගෙන Gusi Sir B2R 2 kills අරගෙන 5 kills අරගෙන මම හිතන්නේ team එක win එකට අරන් යන්න පුළුවන් වෙනවා. මම හිතන්නේ ඕක තමයි IronSide ඕක තමයි base plate මම හිතන්නේ mind game එක කියන්නේ. ඉතින් මම හිතන්නේ අනිවාර්යයෙන්ම හොඳ fight එකක් එක්ක second place එකට එන්නේ LND team එක. මම හිතන්නේ මෙතන හොඳ fight එකක් ගියා LND team එක SL team එක සහ WG SLDR team තුනම මම හිතන්නේ. නමුත් මම හිතන්නේ අන්තිමේදී second place එකට එන්න පුළුවන් ඉන්නේ LND team එකට 5 kills අරගෙන තිනවා RZ අරන් තිනවා 5 kills. ඊට අමතරව Turbo 2 kills සහ Cairo 3 kills අරගෙන ලකියල kills ගන්න හම්බෙලා නැහැ. ඉතින් මං හිතන්නේ මෙතන 8-10 kills අරගෙන second place එකට එන්න පුළුවන් වෙලා තියෙනවා LND team එකට. ඉතින් ඊට අමතරව third place වල තියෙන WGSLDR team එක තවත් හොඳ fight එකක් මං හිතන්නේ ඒ teams 3-4 අතර මං හිතන්නේ හොඳ fight එකක් ගියා. නමුත් මං හිතන්නේ third place එකට එන්න පුළුවන් ඉන්නේ WGSLDR team එකට 4 kills අරගෙන තියෙනවා Batman, Snake 1 kill සහ Moha 1 kill අරගෙන තියෙනවා. Master kills අරගන්න හම්බෙලා තිබුණේ නැහැ. ඉතින් තවත් හොඳ fight එකක් දුන්න team එකක් තමයි Fuse team එක IronSide. ඉතින් IronSide ඉන්නවා අපේ එහා පැත්තේ ඉතුරු එතනින් යන්න. ඉතින් හොඳ excited game එකක් මම හිතන්නේ weekend එකට හොඳ අවසානයක් ඇත්තටම. ඉතින් බලමු අපි මම හිතන්නේ leaderboard එකේ තවත් ඉස්සරහට යන්න මම හිතන්නේ අනිවාර්යෙන් B2R team එකට පුළුවන් වෙනවා. ඔන්න ඔය දෙන්නට අදාළයි ඒතුරු ටික කියන්න මොකද වෙලා තියෙන්නේ කියලා මෙතන. ඉතින් ඔයගොල්ලන්ට පේන විදිහට chicken dinner එක කෙලිම kills 5ක් එක secure කරන් තිනවා. කෙලිම B2R set එක ආය පාරක්. ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ ලකුණු 25ක් ඒගොල්ලෝ secure කරන් තිනවා. ඒ කියන්නේ second chicken dinner එක මම හිතන්නේ නේද best play. second chicken dinner එක තමයි ඒගොල්ලෝ අරන් තින්නේ. ඉතින් මේක second place එකට ලොකු comeback එකක් දීලා තියෙන කෙලින්ම team maximum set එක kills 10ක් අරගෙන second place එක අරන් තිනේ. ඉතින් ඒගොල්ලෝ ලකුණු 24ක් අරගෙන ඒ කියන්නේ first place එකේ ලකුණු 25යි. චූටි ගානක චූටි gap එකක් තියෙන ලකුණු එකක gap එකක් තියෙන. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා overall board එකේදී මොකද වෙන්නේ කියලා. ඉතින් third place එක අරන් ඇවිල්ලා තියෙන අපේ WGSLDR ලගේ set එක kills 5ක් එක fourth place එකේ Zeusලා set එක kills 9ක් එක්ක. ඉතින් fifth place එකේ ඉතින් team SL එක kills
8ක් එක්ක. ඉතින් මං හිතනවා මේකේදී ලොකු වෙනසක් වෙයි කියලා B2R කියන්නේ ෆස්ට් ප්ලේස් එක නැතුව අනිත් ප්ලේසස් ගොඩක් වෙනසක් වේවි කියලා මම හිතනවා. ඉතින් මොකද හිතන්නේ බේස් ප්ලේට් වාට මට හිතෙන විදිහට ලොකු කියන්නේ ෆස්ට් ප්ලේස් එක නැතුව ඊතර ප්ලේස් ටික චේන්ජ් වෙන්න පොඩි ඉඩ කඩක් තියෙන පොඩි chance එකක් තියෙන. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. Yeah, I feel the same as well because Team B2R they've been dominating throughout the entire series. I think also they don't get to like get into like although they are although they facing casualties in the throughout the entire match, they have this attitude of not giving up and finally moving into the final zone and somehow getting into that top 3 places, and that is exactly what they did right here as well. So they just basically outplayed themselves and got into a very, very good spot. So I feel like Team B2R, throughout all these 4 matches, Team B2R has held a very nice spot actually, a very nice spot here. So they're doing pretty good for now. So just like I said, besides the first place, I feel like the rest of the places are definitely going to change because Team WGSLDR has made a stand for themselves as well. They've gotten into 3rd place as you can see, they've gotten into 3rd place, and we've also got Team Maximum here making a comeback for it, and also Team Zeus alongside Team SL, I guess. So they've got into the positions as well, but somehow Team ISSL could not make it into this matchup, but I'm pretty sure they might definitely try their best in the next 2 matches as well because this tournament is not over. We've still got 2 more matches to go through, so I'm pretty sure this entire thing there's obviously going to be a change in that entire thing as well. So with that, I'd like to hand over the mic back again to IronSide because I think Iron... Hello? Yeah. Kian. Yeah, you're here. Okay. No, I was just thinking if you're here. You can carry on. ඉතින් මං හිතන්නේ අපි බලමු next map දෙකේම. ඉතින් අපේ base play to cover bridge කිව්වා වගේම next map දෙකේ තාමත් පොඩි chance එකක් තියෙනවා. හැබැයි bottom line එකට ඒත් පොඩි chance එකක් තියෙනවා. තාමත් top line එකට එන්න අපි කියන්නේ නැහැ first place එකට එන්න පුළුවන් හෝ බෑ කියලා. අපිට තාම හරියටම කියන්න අමාරුයි. එහෙම මොකද එකම team එක chicken dinner දෙකක් ගහුවොත් ලකුණු 60ක් එතන. sorry ලකුණු 40ක්. 40ක එක ඒගොල්ලන්ට අදාළ ඒ kills ටිකත් එක්ක තමයි. ඉතින් ඒගොල්ලන්ට points ටික එකතු වෙන. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. අපිට තාමත් bottom line එක ගැන hope එකක් තියාගන්න පුළුවන්. bottom line එකේ ඉන්න කට්ටියට තාමත් hope එකක් තියාගන්න පුළුවන්. top line එකට එන්න. ඉතින් top places වලට එන්න පුළුවන්. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. අපි යමු next map එක. මම හිතන්නේ එරංගල් map එකක් තියෙන්නේ. ඒ කියන්නේ second එරංගල් map එක අපේ grand finale එකේ Dynami Raid 2021 එකේ grand finale එකේ second එරංගල් මැප් එකේ ඉතින් අපි සෙට් වෙමු සෙකන්ඩ් එරංගල් මැප් එකේ ඉතින් bye boys and girls
හායි බොයිස් ඉතින් අපි කෙලින්ම ඇවිල්ලා තින්නේ අපේ කලින් මැච් එකේ රිසල්ට් ෂීට් එකත් අරගෙනම තමයි. ඉතින් දැනටමත් අපේ මිරාමර් මැප් එක පටන් ගන්න තියෙන්නේ සෙකන්ඩ් මිරාමර් මැප් එක. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. අපි ඊට කලින් යමු මැප් එකට යන්න කලින් අපි යමු අපේ රිසල්ට් ෂීට් එක බලන්න. ඉතින් අපේ රිසල්ට් ෂීට් එක තා චුට්ටකින් ලෝඩ් වෙවි. රිසල්ට් ෂීට් එක මම හිතන්නේ කලින් මැච් එකේ චිකන් එක හැබැයි B2R ලා සෙට් එක මම හිතන්නේ B2R ලා සෙට් එක මම හිතපු විදිහටම උඩින් ඉන්නවා. මම හිතන්නේ B2R ලාගේ සෙට් එක මම හිතන්නේ WG B2R 25 kills 25 points අරන් තිනවා. ඉතින් ඊට පස්සේ second place එකට maximum team maximum එක 24 points අරන් තිනවා. third place එකට team Zeus 17 points අරන් තිනවා. WG SLDR esports ලා 16 points අරන් තිනවා. එතකොට team SL එක team ශ්‍රී ලංකාගේ set එකකින් අරන් තිනවා total points 15. ඉතින් ISSL set එක අරන් තිනවා 11. DXG 2TM අරන් තිනවා 7 total points. ඉතින් ඊට පස්සේ WG B2R team nasty set එක අරන් තිනවා 6 total points. ඉතින් මම හිතන්නේ එතනින් පස්සේ DHG Bloodthirsty අරන් තිනවා. ඒතර 5 points. Code Blacks අරන් තිනවා 4 points. TR Black Cats අරන් තිනවා 4 points. 24k gold set එක අරන් තිනවා 3 points. ඒතර Bullet Track අරන් තිනවා 3 points. SL Family and Call Force දෙගොල්ලම අරන් තින්නේ එතකොට 2 points each. එතකොට රැඩිකල් සෙට් එක මම හිතන්නේ මේකේ 1 පොයින්ට් එක අරන් තියෙන. ඉතින් මෙහෙම තමයි ඔයගොල්ලන්ගේ වීකෙන්ඩි මැප් එකේ ෆයිනල් ස්ටෑන්ඩින්ග්ස් තියෙන්නේ. මේක ඕවරල් ස්ටෑන්ඩින්ග් නෙමෙයි, මේක තනි වීකෙන්ඩි මැප් එකේ සිංගල් මැප් එකේ පොයින්ට්ස් තමයි මේ තියෙන්නේ. ඉතින් මම හිතන විදිහට ඔයගොල්ලන්ට දැන් බලා ගන්න මට හිතා ගන්න ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් වෙයි කවුද දැනටම top 5 ඉන්නේ කියලා. ඉතින් අපි තව විනාඩි 10ක් 15ක් ඇතුළත ඔයගොල්ලන්ට ඕවරල් පොයින්ට්ස් උත් අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි මැච් එක පටන් ගන්න තියෙන වෙලාව අපිට අග්ගාලා යමු මැච් එකට. මම හිතන්නේ බේස් ප්ලේට් ඔය එතන ඉඳන් ඔයගොල්ලන්ගේ කමෙන්ටේට් කරයි. ඉතින් මැච් එක ගැන. ඉතින් අපි යමු මැච් එකට. Yes, so guys, we've got an very early fight actually coming out from Team Tadashi. So I think the entire BTX squad is gonna go wiped out. I'm not sure where, but yeah, probably gonna be there. So we've got Pekado actually. This I think. Oh, yeah, there. So we've got Team Tadashi here with a full squad wipeout. That is a very, very early fight. The first squad wipeout coming out from Team Tadashi. So they've started off really well actually. I think since they know that they, although they did their fair share of fights. They took their fair share of fights. They know that it's gonna be this match and the next match. So these two are gonna be the two most finals matches. So anything that happens in this is gonna decide the overall standing of the first, second, third places of Dynami Raid 2021. So anything that goes wrong, I think that is why even Team Tadashi knows that they have to go for those kills, they have to go for those placement points at the same time. So they've been a bit more aggressive than usual. I bet all of these teams are being a little bit more aggressive than usual because not the teams that are already on the top, but all the teams that are already that could not perform much in the previous games. I feel like they'll definitely try to match up to the rest of the people that are higher up on the leaderboard. So I feel like they'll be a little bit more aggressive than they used to be, and in that will result in the remaining teams, the rest of the teams that are playing very calmly and non-aggressively to fall into trouble. So if I think we've got Team WG SLDR here and we've got team number 9, we've got B2R, we've got a team, B2R team actually, Animal B2R getting knocked off right outside the open, the smokes popped off, but somehow, SLDR Batman's got some vision of it, and we can see Mossy B2R pushing in as well, and Nate coming in towards Mossy B2R, couple of, I think, there's some sort of a damage, a second Nate going in as well. Mossy B2R exactly knows that a second Nate might show up as well, so he's definitely going to back off. More Nates thrown in, so a push is not going to happen from team number 9, but I'm not sure. B2R King B is quite on top of the compound as well, so I feel like he's gonna get to WG SLDR. So we've got Team B2R and Team WG SLDR facing off each other from the very beginning. So I think Cole Breeze, I'd like to hand over the mic to you because I'm pretty sure
You looking into it, you've got your opinion on this as well. අනිවාර්යයෙන්ම මම හිතන්නේ එතන හයි ග්‍රවුන්ඩ් එකේ උපරිම ප්‍රයෝජනේ ගත්ත බැට්මෑන් නමුත් මම හිතන්නේ එලිමිනේෂන් වලට යන්න බැරුව ගිය එක තමයි එතන මම හිතන්නේ බැට්මෑන්ට තිබුණ පාඩුව. නමුත් මම හිතන්නේ යාට පුළුවන් වුණා සෑහෙන ඩැමේජ් එකක් කරගන්න. ඉතින් නමුත් මම හිතන්නේ මෙතන මම හිතන්නේ WJSLDR ස්නේක්ට පුළුවන් වෙනවා මම හිතන්නේ එක කිල් එකක් කන්ෆර්ම් කරගන්න. ඒ අතරතුරේ මම හිතන්නේ තවත් එක්කෙනෙක් නොක් කරලා තියෙන්නේ. බලමු යාර පුළුවන් වෙයිද කියලා කිල් එක කන්ෆර්ම් කරගන්න. ඒ අතරතුරේ මම හිතන්නේ තවත් දෙන්නෙක් ඉන්නේ. ඇතුලේ ඉන්ඩෝ ඉන්න හින්දා මම හිතන්නේ ඒගොල්ලන්ට දැනට ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ඉතින් ඒගොල්ලෝ පුළුවන් තරම් try එකක් දෙනවා. ඒගොල්ලන්ගේ ටීම් එක ඉස්සරහට අරගෙන B2R ටීම් එක. ඉතින් අසුතේ මම හිතන්නේ SLDR ටීම් එකක් මම හිතන්නේ හොඳ ප්ලේස්මන්ට් එකක ඉන්න ටීම් එකක්. ඉතින් ඒගොල්ලන්ට අනිවාර්යෙන් ඒ හැම කිල් එකක්ම මම හිතන්නේ ඒගොල්ලන්ට ප්‍රයෝජනයක් වෙයි. ඒගොල්ලන්ට ඉස්සරහට පොයින්ට් ටේබල් එකේ යන්න නම් ඉතින් මම හිතන්නේ මෙතන මම හිතන්නේ early fights මම හිතන්නේ ටිකක් බලා ගන්න පුළුවන් වුණා අපිට මුලින් ඉඳලම වගේ. මොකද හේතුව මම හිතන්නේ මේ හැම ටීම් එකක්ම දැන් දන්නවා මේ last 2 maps ඉතින් අනිවාර්යෙන් මේ last 2 maps වල ඒගොල්ලෝ fight කරේ නැත්නම් ඉතින් මේගොල්ලන්ට ආයෙ chance එකක් හම්බෙන්නේ නැහැ කියන එක. ඉතින් බලමු මෙතන මම හිතන්නේ B2R ටීම් එකේ මෙතන rush කරන්න කිසිම විදිහක් නැහැ ඇත්තටම මේ බිල්ඩින් එක තියෙන විදිහත් එක්ක. නමුත් මම හිතන්නේ මෙතන වැඩි වාසියක් තියෙන්නේ SLDR ටීම් එකට ඒගොල්ලන්ගේ මෑන් වයිස් සහ ඒගොල්ලෝ ඉන්න ප්ලේස් එකත් එක්ක. ඉතින් නමුත් බලමු අපි මෙතන මොන වගේ දෙයක් B2R ලා කරයිද කියලා. ඉතින් ඒත් එක්ක මම හිතන්නේ අපිට බලා ගන්න පුළුවන් ද කියලා බලමු. තව කොහේ හරි ෆයිට්ස් යනවාද, තව කොහේ හරි මොන හරි දෙයක් වෙනවාද කියලා. ඉතින් මම හිතන්නේ මෙතන ෂේප් එකේ දැම්මම රෂ් කරන එකක් නැහැ කියලා තමයි මට හිතෙන්නේ. මොකද WSLDR ටීම් එක දන්නවා ඒගොල්ලෝ ටිකක් මෙතන සර්වයිව් වෙන්න ඕනේ. ඒගොල්ලෝ early casualties ඒගොල්ලන්ට තිබුණොත් ඒගොල්ලන්ට ඉස්සරහට යනකොට අනිවාර්යෙන් ඒක ප්‍රශ්නයක් වෙනවා. මොකද ඒගොල්ලන් අනිවාර්යෙන් පොයින්ට් ටේබල් එකේ ඉස්සරහට යන්න ඕන ටීම් එකක්. මොකද හේතුව ඒගොල්ලෝ දැනටමත් ලොකු පොයින්ට්ස් ප්‍රමාණයක ඉන්න ටීම් එකක් හින්දා. ඉතින් බලමු ඒගොල්ලෝ මොන වගේ දෙයක් කරයිද කියලා. B2R ටීම් එක give up කරන්න කිසිම අදහසක් නැහැ. ඒගොල්ලෝ තාමත් ඒගොල්ලෝ ෆයිට් එකේ ඉන්නේ. ඒගොල්ලෝ ෂේප් එකේ ඒගොල්ලන්ගේ healing items supplies බෙදාගෙන මං හිතන්නේ ඒගොල්ලෝ කොහොම හරි මේ ෆයිට් එක ඉස්සරහට අරගෙන තමයි try එකක් දෙන්නේ. ඉතින් ඒ අතරතුරේ මං හිතන්නේ එක B2R ටීම් එකක් තමයි මේ. නමුත් තව B2R ටීම් එකක් එහා පැත්තෙන් ඉන්නවා. ඒගොල්ලන්ගේ ටීම් එක මං හිතන්නේ ඒගොල්ලන්ගේ තාම টොප් ඉන්න ටීම් එක එහෙමම ඉන්නවා. මං හිතන්නේ ඒගොල්ලෝ තාම ඒගොල්ලන්ට දැනට ෆයිට් එකක් නැහැ. ඒගොල්ලෝ ෂේප් එකේ ලූට් කරන එක මං ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ මං හිතන්නේ කලින් මිර්මාර් මැප් එකේ third place එකට එන්න පුළුවන් වුණා මං හිතන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේකෙත් මං හිතන්නේ ඒගොල්ලෝ මොන හරි දෙයක් මොන හරි වෙනසක් කරන්න බලාපොරොත්තු වෙන ඉතින් මම හිතනවා ඒගොල්ලන්ගේ මයින්ඩ් සෙට් එක නම් හොඳටම තියෙනවා. ඉතින් මේ වෙලාවේ මේගොල්ලෝ මොන වගේ දෙයක් කරලා ඉතින් මම හිතන්නේ SLDR ටීම් එකට තව නොක් එකක් ගන්න පුළුවන් වෙනවා. අද මම හිතන්නේ කරලා දානවා B2R ප්ලේයර් කෙනෙක්වද නැත්නම් ටීම් එලිමිනේෂන් එකට ගියා කියලා අපිට බලා ගන්න පුළුවන්. මම හිතන්නේ තව එක ටීම්මේට් කෙනෙක්ව මම හිතන්නේ කිල් කරලා දැම්මා. ඇත්තටම මම හිතන්නේ ෆුල් ටීම් එක මේ වෙලාවේ රෂ් එකක් එන්න තමයි try එකක් දෙන්නේ. ඉතින් වටෙම නේඩ් දෙනවා. මං හිතන්නේ B2R Kings තරම් මං හිතන්නේ මෙතන කිසිම ගැලවීමක් හම්බෙන එකක් නෑ. ඔන්න ඒ කිව්වත් එක්ක මං හිතන්නේ ෆිනිෂ් කළා දානවා. එතන තවත් ටීම් එකක් එලිමිනේට් කරනවා. ඒ අතරතුරේ ඔන්න සෙකන්ඩ් ටීම් එක විදියට B2R ටීම් එක මේ වෙලාවේ එලිමිනේට් වෙලා යනවා. ඉතින් බලමු තවත් ටීම්ස් 14ක් ඉන්නවා. ඉතින් මේක ලේසි මැච් එකක් නෙමෙයි. මේ මැප් එකත් එක්ක බලනකොට එතකොට මේ ප්ලේයර්ස්ත් එක්ක බලනකොට මේ මැච් එක ඇත්තට ලේසි මැච් එකක් නෙමෙයි. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ ස්කිල් සෙට් එකත් එක්කම මයින්ඩ් සෙට් එකත් අනිවාර්යෙන්ම හොඳට තියෙන්න ඕනේ. ඒ වගේම ටීම් වර්ක් එක ඒ හැම දෙයක්ම එක්ක සප්ලයිස් උත් හොඳට තියෙන්න ඕනේ මේ මැප් එකේ ඉස්සරහට යන්න. නම් ඉතින් අනිවාර්යෙන් IronSide ඇති මොන හරි දෙයක් මේකට ඇඩ් කරන්න. ඉතින් IronSide මං හිතන්නේ මෙතන IronSide කැමති බෝල්ට් ඇක්ෂන් කියලා ඉතින් මං අහලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මොන වගේ බෝල්ට් ඇක්ෂන් රයිෆල්ද මේ මැප් එකේ? ඒ කියන්නේ බෝල්ට් ඇක්ෂන් කියම බෝල්ට් ඇක්ෂන් ගොඩක් જાති තියෙනවා. මොන වගේ දැන් M24 එකක්ද නැත්නම් M24 එක අතේ තියෙද්දි K90 තිබ්බොත් K98 එක ගන්නවද? මොකක්ද ඔයාගේ කැමති එක? M24ද K98? මේවා ඒක ඉතින් ඩිපෙන්ඩ් on the situation. ඉතින් මුලින්ම K90 මුලින්ම M24 එකක් ගත්තොත් මම ආයේ K90 එකට යන්නේ නැහැ. M24 එක අතේ තියා ගන්නවා. හැබැයි K90 එකක් ගත්තයි කියලා වැරද. ඒ කියන්නේ M24 එකයි K90 එකයි අතර මහා ලොකු වෙනසක් නැහැ. K90 එකේ තියෙන පොඩි බුලට් වෙලොසිටි එකක් විතරයි. ඉතින් ඒ අතින් ගත්තම M24 එක අවුලක් නැහැ. හැබැයි සමහර වෙලාවට ගොඩක් වෙලාවට මේ ගේම් එකේ තියෙන ලොකුම දේ තමයි බග්ස්. ඉතින් M24 එකට බග්ස් වැඩි K90 ට වඩා. ඉතින් K90 සමහර වෙලාවට හෙඩ් ෂොට් එකකින් එකපාර නොක් කරන්න පුළුවන් ලෙවල් 2 එකකට සමහර වෙලාවට. හැබැයි ඒක ගන්න ඒ කියන්නේ සමහර වෙලාවට ඇත්තටම ලෙවල් 2 එකකට මම හිතන්නේ නොක් එකක් ගන්න පුළුවන්. හැබැයි M24 එකේ අර බග්
බග්ස් තියෙනවා සමහරලාට. ඒකින්ද ඒ බග්ස් වලට සමහරලාට level 2 එකට වුණත් ඒක නොක් වෙන්නේ නැති අවස්ථා අනිවාර්යයෙන්ම ස්නයිපර් කෙනෙක් වෙච්ච මම නම් දන්නවා. මම හිතන්නේ අනිත් අයටත් ඒ වගේ අවස්ථා උදා වෙන්නේ නැති. මේ M24 එකේ සමහරලාට ගොඩක් බක්කින්ද සමහරලාට නොක් වෙන්නේ නැහැ. ඒකින්ද මම ගොඩක් වෙලාවට K90 තමයි ප්‍රිෆර් කරන්නේ ඇත්තටම. ඕනම මැප් එකක මේ මැප් එකේදී K90ට වඩා එහා දෙයක් ඒ කියන්නේ එහා ස්නයිපර් එකට යනවා නම් ගොඩක් හොඳයි කියලා තමයි මට හිතෙන්නේ. මොකද බුලට් වෙලොසිටි එක ගොඩක් වැදගත් මිරාමාර මැප් එකේ. මොකද මිරාමාර මැප් එක ලොකු හින්දා. ඒ කියන්නේ අනිවාර්යෙන් IronSide ගේ මතේ උනේ කොහොම හරි කරලා level 3 helmet එකක් හොයාගන්න කියන එක තමයි ඉතින් අනිවාර්යෙන් bolt action වලින් බේරෙනවා. තව එක point එකක් තියෙනවා IronSide දන්නවද දන්නේ නැහැ. level 3 helmet එකක් ගන්න එකේ වැදගත්කම level 2 helmet එකක් ගන්නවට වඩා මම අහලා තියෙනවා. මම මේකේ හරියටම මම මේක අත්දැක බලලා නැහැ. නමුත් මම අහලා තියෙනවා damage reduction level 2 helmet එකක් full health තියෙන level 2 helmet එකකට වඩා damage වෙලා තියෙන. ඒ කියන්නේ 110කටත් වඩා අඩුවෙන් කියලා හිතමුකෝ අපි. 101ක් හෝ තියෙන level 3 helmet එකකට පුළුවන් එක K98 හෝ M24 shot එකක් නවත්තන්න කියලා මම අහලා තියෙනවා. damage reduction එක. ඔය ඒක තියෙනවා. ඒ කියන්නේ level එකත් එක්ක level එකේ ඒ කියන්නේ level 2 එකට වඩා level 3 එක හොඳයි damage උනත් කියලා තියෙනවා. එහෙම scene එකක්. හැබැයි කියන එක මමත් අහලා තියෙනවා කියලා. ඉතින් මම ඒක අත්දැක බලලා නැහැ. මම ආයෙ කිව්වත් වගේ මේකේ ඇත්ත නැත්ත හරියටම දන්නේ නැහැ. මම එහෙම අහලා තියෙනවා කියලා මේ මං කිව්වේ. ඉතින් මං හිතන්නේ ඒක ගොඩක් වැදගත් වෙයි මේ ප්ලේයර්ස් හරි දන්නවා ඇති ගොඩක් කට්ටිය මේක ඇත්තද නැත්ද කියලා. ඉතින් මං හිතන්නේ ඒක අනිවාර්යෙන් ගොඩක් වැදගත් වෙයි. මේ වගේ මැප් එකක් ප්ලේ කරනකොට අනිවාර්යෙන් damage හෝ level 3 helmet එකට යන එක. අනිවාර්යයෙන්ම වගේ මේක වැදගත් ඉතින්. මොකද බේස් ප්ලේට් වාත වෙනවා. මම හිතන්නේ බේස් ප්ලේට් අපි තුන්දෙනාම ඇත්තටම මං දන්න විදිහට අපි තුන්දෙනාම ස්නයිපර්ස්ලා. කෝල් බ්‍රීස් කියන්නේ ස්නයිපර් කෙනෙක්. එයා කැමති බෝල්ට් ඇක්ෂන් වලට කියලා මම හොඳටම දන්නවා. මං හිතන්නේ මම බේස් ප්ලේට් ගෙන් කතා වලින් ඒ කියන්නේ කමෙන්ටේට් කරද්දී අත් කතාව කරද්දී මම දැනගත්ත එයාත් ස්නයිපර් කෙනෙක් තමයි කියලා. මොකද ඔයා හිතන්නේ ඔයාගේ ප්‍රිෆරන්ස් එක මොකක්ද M24 එකයි K90 අතර? I mean, I usually go with M24. I usually go with M24 just because I could go in for a what do you call it? Just because I could go in for a extended mag actually. Just because I could go in for an extended mag, and also one more thing about the M24 is that this is just something really personal. Like this is something really personal. It does not change the gameplay at all. It's the sound of it actually. I usually go with suppressed sniper rifle. So the best part about it is the suppressed M24 sounds really good. It sounds really good. So like just because of that, I prefer that over the K90 just because of that, not just because of the performance or anything like that. I feel way more comfortable just listening to that actually, because that inclusive also like one more thing I think you could also attach like although even when you consider K90 the recoil, I think if you could just know the recoil actually the reload speed, when you consider the reload speed, if you go in for a bullet loop actually you could just go in for a quick reload actually. That is very crucial. That comes really handy actually. That comes really handy when it comes to a situation. But although that is there, I feel like for me M24 is natural because I'm just basically used to it rather than the K98, because sometimes I feel like there's some sort of a bullet drop for me, but that only depends on the map actually, because I usually play a lot of standoff, so that is not much of an issue. I'm not sure, but that is my thoughts on it. So that's pretty much it actually. So I think we've got 2 teams eliminated so far. I think we've got 2 teams eliminated so far. So the match is quite very. It's not as aggressive as what we saw in the previous games. Even the previous Miramar match was way more aggressive compared to this one. So this is probably a very slow game because they know each of these teams know that they are getting closer and closer to the final match. So I feel like most of these teams, they are just playing it very safe. So looking into the zone as well, the zone is quite huge, so they've still got more time to just gather up together. I think they are still at the looting process. They are still
regrouping themselves, just going in for those airdrops, looking in for those flare guns, and basically looting for DMRs and sniper rifles, because I feel like more than sniper rifles, DMRs are very, very important when it comes to Miramar, because it's cool and all to just knock off an enemy, but if you have a DMR, you can basically finish him off at the same time. So Ayan, what do you think about that? Ayan? Yes, call please. පොඩ්ඩක් එහාට ගිහිල්ලා වගේ ඇත්තටම. ඉතින් කිව්වත් වගේ ඇත්තටම මේ මම හිතන්නේ මේ මැප් එක පොඩ්ඩක් ස්ලෝ මැප් එකක්, ස්ලෝ ෆයිට්ස් යන්නේ. මම හිතන්නේ දැම්මම කට්ටිය ෆයිට් කරන්න දාසක් නැහැ. කට්ටිය පුළුවන් තරම් හදන්න ඒගොල්ලන්ගේ ස්පොට් එක සෝන් එක ඇතුලේ අල්ලගෙන ෂේප් එකේ හිමින් සැරේ ප්ලේස්මන්ට් එකට යන්න. ඉතින් මෙතන දී ගොඩක් වෙලාවට වැදගත් වෙන්නේ ඇත්තටම ප්ලේස්මන්ට් පොයින්ට්ස්. නමුත් මම හිතන්නේ මෙතන B2R ටීම් එක හොඳ ෆයිට් එකකට ඉන්ටර්ෆියර් වෙලා තියෙන්නේ. බලමු මෙතන මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. මම හිතන්නේ 2TM සහ B2R තමයි ෆයිට් එක කරන්නේ. B2R ටීම් එකට හොඳ හයි ග්‍රවුන්ඩ් එකක් මේ වෙලාවේ තියෙනවා. ඉතින් ඒගොල්ලෝ අනිවාර්යෙන් ඒකෙන් ප්‍රයෝජනෙ ගත්තේ නැත්නම් තමයි ප්‍රශ්නේ. අනිවාර්යෙන් ඒකෙන් මම හිතනවා ඒගොල්ලෝ මොන හරි ප්‍රයෝජනයක් ගන්න try ගත්තේ කියලා. ඉතින් ඊළඟ සෝනේ එන්න කලින් මම දැනටමත් 2TM ටීම් එකේ එක්කෙනෙක්ව කිල් වෙලා ගිහලා තියෙන අතරතුරේ මම හිතන්නේ සෑහෙන ෆයිට් එකක් දෙනවා. මෙතන මම හිතන්නේ 2TM ටීම් එකත් මෙතනින් කොහොම හරි කිල් එකක් ගන්න හෝ මෙතනින් ගැලවිලා යන්න. ඉතින් මේ පැත්තෙන් මම හිතන්නේ සෑහෙන ඩැමේජ් එකක් කරලා තියෙනවා පික්ස් එකට. නමුත් මම හිතන්නේ පික්ස් ෂේප් එකේ බැක් වෙලා තමන්ගේ ටීම්මේට් ලාගේ හෙල්ප් එකත් එක්ක මෙතන සර්වයිව් වෙයි කියලා. ඉතින් ඒ අතරතුරේ මම හිතන්නේ මේ සෝන් එක බලනකොට ඇත්තටම මේ අපිට සෝන් එක බලා ගන්න පුළුවන් වුණත් මම හිතන්නේ සෝන් එක හරියටම මැප් එකේ මැද මම හිතන්නේ මේ සෝන් එකේ තියෙන ඕන තරම් ඔප්ෂන්ස් මම හිතන්නේ බේස් ප්ලේට් IronSide දෙන්නවා මාත් එක එකද මේ සෝන් එක ඇතුලේ තියෙනවා ගොඩක් ඔප්ෂන්ස්, ගොඩක් කම්පවුන්ඩ්ස් තියෙනවා, ගොඩක් හයි ග්‍රවුන්ඩ්ස් තියෙනවා. ඉතින් අපි මේ මම කිව්වත් වගේ මේ ෆයිනල් එක පුරාවටම දැක්ක B2R ටීම් එක සෝන් එකෙන් එළියේ ඉන්නේ නැහැ. ඒගොල්ලන්ට අදහසක් නැහැ සෝන් එකෙන් එළියේ ඉන්න. ඒගොල්ලන්ට අදහසක් නැහැ සෝන් එකේ බෑඩ් ස්පොට් එකකින් ඉන්නේ. ඒගොල්ලෝ කොහොම හරි කරලා සෝන් එක අල්ලගෙන තමයි මම හිතන්නේ කලින් වින් එක හොඳම උදාහරණයක් B2R ටීම් එකේ සෝන් එකත් එක්ක යනකොට මම හිතන්නේ අපිට ISSL ටීම් එකේ ෆයිට් එකක් බලා ගන්න පුළුවන් තත්ත්වයක් උදා වෙලා තියෙනවා. මෙතන ලුසිෆර් මම හිතන්නේ තවත් එකක නොක් එකක් ගන්නවා 2D සහ ISSL තමයි මෙතන ෆයිට් එක යන්නේ. මම හිතන්නේ ඒගොල්ලෝ හරියටම සෝන් එකේ මැද තමයි ෆයිට් කරන්නේ. ඉතින් මෙතන මම හිතන්නේ දැන්වත් එක්කෙනෙක් නොක් කරලා තියෙන අතරතුරේ කෝබ්‍රා ෂේප් එක එතනින් මාරුලා යන්න try එකක් දෙනවා. දැන්ටමත් 2D ලගේ දෙන්නෙක් කිල්ලා ගිහලා තියෙනවා. දෙන්නෙක් තමයි තාමත් තුරලා ඉන්නේ. මම හිතන්නේ දෙන්නා වාහන දෙකකින් ෂේප් එකේ සෝන් එක ඇතුළට යන try එකක් දෙනවා. මේ ටීම්ස් අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ ඒගොල්ලෝ මේකේ එලිමිනේට් වුණොත් මම හිතන්නේ ආයෙ එක chance එකක් තියෙන එක මැප් එකයි තියෙන. ඉතින් අනිවාර්යයෙන් මෙතන කොහොම හරි survive වෙන try එකක් දෙනවා. නමුත් මම හිතන්නේ මෙතන CB සුදීර එකෙනුත් මම හිතන්නේ සෑහෙන ලොකු ඇටැක් එකක් 2D ටීම් එකට මම හිතන්නේ මෙතන හැම පැත්තෙම ප්‍රෙෂර් වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් බලමු මේගොල්ලෝ කොහොමද මෙතන ඒකට මූණ දෙන්නේ කියන එක. ඉතින් ඒ අතරතුරේ මම හිතන්නේ BRDM එකකුත් අරගෙන තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ මැප් එකට නම් අනිවාර්යෙන් වැදගත් වාහනයක් කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් වාහන තමයි මේ මැප් එකේ ගොඩක්ම වැදගත් කාරණා. ඉතින් මම කතා කරලා හිටියේ මේ ෆයිට් එක ගැන අතරතුරේ B2R ටීම් එක ගැන. ඉතින් මම හිතන්නේ කලින් මැප් එක හොඳ උදාහරණයක් ඒගොල්ලන්ගේ patience එක, ඒ වගේම ඒගොල්ලන්ගේ කොහොමද ඒගොල්ලෝ ෆයිට් කරන්න කියන එක ගැන. ඉතින් ඒගොල්ලෝ මං හිතන්නේ හොඳ සෝන් එක තමයි ඒගොල්ලන්ගේ මූලික ෆස්ට් දේ කරගෙන තියෙන ඒගොල්ලෝ සෝන් එක. ඉතින් අනිවාර්යයෙන්ම මේක මං හිතන්නේ ඒගොල්ලන්ට හොඳ ප්ලේස්මන්ට් පොයින්ට් වලට යන්න මං හිතන්නේ ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ සාර්ථක වෙලා තියෙනවා කියන එක. ඉතින් මං හිතන්නේ ඒ ප්ලේස්මන්ට් පොයින්ට් වලට යන ලොකු උදව්වක් වුණා ඒගොල්ලන්ගේ ඒ ගේම් ප්ලෑන් එක. ඉතින් නමුත් මම හිතන්නේ අනිත් ගොඩක් ටීම්ස් අපි දැක්කා කිල්ස් වලට යනවා. අපි ගොඩක් ටීම්ස් survive වෙන්න try කරනවා. නමුත් මම හිතන්නේ ගොඩක් සාර්ථක වුණේ නැහැ. ඉතින් බලමු මේගොල්ලෝ ඊළඟට මේ තව එක මැප් එකක් ඉතුරුලා තියෙනවා. නමුත් මේ මැප් එකේ අනිවාර්යයෙන්ම ඉස්සරහට එනවා නම් මේ ටීම් එකක් තව ටීම් එකක් අපිට බලා ගන්න පුළුවන්. අනිත් කලින් පස්සේ මැප් එකට වඩා මේ මැප් එක තමයි මම හිතන්නේ ගේම් චේන්ජින් මැප් එකක් වෙන්නේ. මේ මැප් එක තමයි මම හිතන්නේ ගොඩක්ම තර්ඩ් පාර්ටි වෙන්න පුළුවන්. මම හිතන්නේ CB ග්‍රිම්ව ඩවුන් කරන්න පුළුවන් වෙනවා. බැට්මෑන්ට මම හිතන්නේ කොහෙන්ද ෂූට් කරන්න කියලාවත් ග්‍රිම්ට කිසිම අයිඩියා එකක් තිබුණේ නැහැ. මම හිතන්නේ ඔන්න දැන් ළඟටම පුෂ් කරලා තියෙන්නේ. එතකොට මම හිතන්නේ ග්‍රිම් මෙතන පුෂ් කරලා තිබුණා. මම හිතන්නේ පිටිපස්සෙන් ෂූට් කරේ කියලා අත්‍තරම. මම හිතන්නේ එතන ග්‍රිම්ව පුෂ් කරලා තිබුණේ. මම හිතන්නේ ෆුල් ටීම් එකම මම හිතන්නේ මෙතන සෝල්ජර්ස් ටීම් එක ෆුල් ටීම් එක මම හිතන්නේ එකට රෂ් කරලා මම හිතන්නේ කිල්ස් වලට යන්න තමයි ඒගොල්ලෝ දන්නා. ඒගොල්ලෝ දැන් කිල්ස් ඕනේ කියලා මම හිතන්නේ ඒගොල්ලෝ කිල්ස් වලට යන්න තමයි අපිට try එකක් දෙන්නේ. මෙතන මම හිතන්නේ හයි ග්‍රවුන්ඩ් එකක් අල්ලගෙන කම්පවුන්ඩ් එකක් අල්ලගෙන DX ටීම් එකක් try කරන්න ඒගොල්ලන්ගේ මෙච්චර කාලයක් මෙච්චර කොටකට ගන්න පුළුවන් මෙච්චර මැප් තුනකට ගන්න බැරි වුණ පොයින්ට්ස් ටික කොහොම හරි කරලා මැප් හතරකට ගන්න බැරි වුණ පොයින්ට්ස් ටික කොහොම හරි කරලා මේ මැප් එකේවත් අර ගන්න try එකක් දෙන්න. ඉතින් බලමු මේගොල්ලෝ මොන වගේ ඒගොල්ලෝ සාර්ථක වෙයිද කියලා. ඉතින් ඒ අතරතුරේ මම හිතන්නේ අනිවාර්යයෙන්ම අපි හෙල්මට් ගැන කතා කරා, අපි හෙඩ් ගියර් එක ගැන කතා කරා. නමුත් අපිට බෙස්ට් එක කොහොමද බලපන්නේ කියලා තාම මේකක් වුණේ නැහැ. ඉතින් ඕගොල්ලෝ මොකද හිතන්නේ බෙස්ට් එක ගැන? ඕගොල්ලන්ගේ බෙස්ට් ඔප්ෂන් එක මොකද්ද? අනිවාර්යෙන් මම දන්නවා level 3 තමයි. නමුත්
අනිවාර්යයෙන්ම නමුත් මම හිතන්නේ කොහොමද ඔයගොල්ලෝ මෙච්චරලා mic එක off කරලා ඉඳලා level 3 එකට යනකොට ඔයගොල්ලෝ damage level 3 එකක් ගනීද නැත්නම් fresh level 2 එකක් ගනීද මොකක්ද ඔයගොල්ලන්ගේ අදහස ඒක 150ක් Yeah. ඒක 150ක් damage ඒ කියන්නේ මම level 2 vest එකක් ඇඳගෙන ඉන්නවා නම් ඒ කියන්නේ ඒක full health උනත් මම දැක්කොත් එහෙම level 50 ඒ කියන්නේ level 3 එක level health එක 150ක් වගේ තියෙන එකක් තිබ්බ මම දා ගන්නවා මේක මොකද damage reduction එක අර වගේම helmet එක වගේම තමයි වෙනසක් නැහැ. ඒ කියන්නේ level 3 එකේ damage reduction එකයි level 2 එකේ reduction එකයි damage reduction එකයි bullet එක වදිනේ විදියයි වෙනස් ඇත්තටම. මම හිතන්නේ මෙතන වලියක් යන ගමන් තියෙන ISS set එක මම හිතන්නේ ISS set එක මම හිතන්නේ වහලවල් උඩ නැගලා මම හිතන්නේ කොල්ලොන්ට ස්ප්‍රේස් අල්ලන මම හිතන්නේ කොහෙද ඉන්නේ කියලා හරියට බලා ගන්න මම හිතන්නේ SL ලටද කොහෙද මම හිතන්නේ මේගොල්ලෝ නෑ මේක තමයි SL ලට නේ මම හිතන්නේ 2D ලට සෙට් එකට තමයි මම හිතන්නේ මේගොල්ලෝ මේ ස්ප්‍රේ කර ඉන්නේ මම හිතන්නේ මොකද කියන්නේ ඔයා හිතන්නේ මොකද්ද බේස් ප්ලේට් මේක ගැන West එක ගැන I mean, the West, yeah, I'd definitely go with the level 3 because, you know, it adds on to the carrying capacity as well as I'm aware. I think it does, right? It has some sort of a addition to the carrying capacity as well. So definitely switch on with the level 3 West, even if it's a bit damaged, obviously, because just like I said, you know, with the damage reduction of how the spray goes into it, just like that, I definitely go in for a level 3. So level 3, basically. And that aside, we've got team number 24 here getting getting a huge spray coming out from Gunda B2. That is very unexpected for him to be there. Actually, I'm pretty sure team number 8 did not actually. They pretty much did not expect him to be there, but more nades coming in towards Anza. He's probably in the open here as well. Gunda with another knock here. He's going after knock, and I'm pretty sure the information is going out to his teammates as well to go in for that push. And I think Pixie is definitely going to come there, but they're going to get third party just like that. I think, yes, they are not going to get third party. Actually, they are going to get eliminated by Gunda, actually. I think he went on for a flank. I did not see what exactly happened, but he went on for a flank and, you know, went off for that quick elimination. So that's a total of 4 solo kills for the B2R as I assume. So we've got Team B2R. I think they're probably doing their best to just holding their position. We've got Team Rad here as well. SL Villain going down. Team Rad having the higher grounds here, but there's a very little bit of cover for them here as well, and they've got no sword advantage whatsoever. But they're definitely trying to pressure in team number 6 for the moment. There's another player. I think just because the player is around, I think they're looking for any other opposing teams as well, while his teammates pressure in team number 6 there. So they'll have to pressure in a team and watch out for their flanks at the same time, because the third party is because this map is a map of third party basically. So you just have to make sure that, you know, although you engage in a fight, you just have to watch your back as well, right, Colbreeze? අනිවාර්යයෙන්ම මම හිතන්නේ ISS සහ WGSL SLDR ටීම් එක මම හිතන්නේ ෆයිට් එකක් යන ගමන් තියෙන්නේ. ඉතින් බලමු අපිට මේ පැත්තට යා ගන්න පුළුවන් වේද කියලා. මෙතන මම හිතන්නේ තර්ඩ් පාටි ලෝකයක්. මම හිතන්නේ මට හැමතැනම පේනවා මෙතන මම හිතන්නේ ටීම්ස් 4ක් මෙතන 4ක් හිටියා මම හිතන්නේ. දැන් නෑ මම හිතන්නේ සෝල්ජර්ස් ටීම් එක තාම ඉතුරු ලයින් එක මෙතන DXC සෝල්ජර්ස් සහ ISS ටීම් තුනම මම හිතන්නේ මෙතන ෆයිට් එකක් යන ගමන් ඉන්නේ. මම හිතන්නේ ISS සහ SLDR ටීම් එක තමයි ෆයිට් එක ගියේ. මෙතන මම හිතන්නේ DXC ටීම් එකත් මෙතනටම ඇවිල්ලා දැන් මම හිතන්නේ ඒගොල්ලෝ තර්ඩ් පාටි වෙන try එකක් දෙනවා. ඉතින් බලමු ඒගොල්ලන්ට ඒක කොහොම සාර්ථක වෙයිද කියලා. මේ පැත්තෙන් මම හිතන්නේ සෑහෙන ෆයිට් එකක් යන ගමන් තියෙනවා. ඉතින් නේඩ්ස් පුළුවන් තරම් ඉතින් එකතු කරගන්න හැම නේඩ් එකක්ම මේ වෙලාවේ throw කරලා මම හිතන්නේ ඉන්ඩෝ එකක කට්ටියව හිර කරගන්නවා කියන අනිවාර්යෙන් නේඩ්ස් තමයි ඉතින් අනිවාර්යෙන්ම වැදගත් වෙන්නේ. ඉතින් පුළුවන් තරම් නේඩ්ස් දාලා කොහොම හරි කරලා නොක්ස් අරගෙන රෂ් කරන්න තමයි ඉතින් උඩරිම try එකක් දෙන්නේ. ඉතින් බලමු මෙතන මොන වගේ ප්‍රශ්නයක් වෙයිද කියලා. මම හිතන්නේ SLDR ටීම් එක නම් වට වෙලා තියෙන. ඉතින් ඒගොල්ලන්ට හැම පැත්තෙම ප්‍රෙෂර් වෙනවා. ඒගොල්ලන්ට හැම පැත්තෙම නේඩ්ස් එනවා. ඉතින් මම හිතන්නේ ඒගොල්ලන්ට මෙතන සර්වයිව් වෙන එක එච්චර ලේසි නෑ. නමුත් මම හිතන්නේ ISSL හෝ DXC ටීම් එක රෂ් කරන එකත් ඇතුළට පුෂ් කරන එකත් මම හිතන්නේ හොඳ දෙයක් වෙයි කියලා. මොකද හේතුව මෙතන තව ටීම් එකක් බලන් ඉන්නවා. අනිවාර්යයෙන්ම කාට හරි ප්‍රශ්නයක් වුණ ගමන් කාට හරි කාව හරි කිල් වෙනවා දැකපු ගමන් අනිවාර්යෙන් ඒගොල්ලෝ කිල් ෆීඩ් එක බලාගෙන නැත්තේ. ඉතින් අනිවාර්යෙන් කාව හරි කිල් වෙනවා නොක් වෙනවා දැකපු ගමන් අනිවාර්යෙන් පුෂ් කරා කියලා හිතනවා. ඉතින් අපිට මට පේනවා තවත් TR සහ
SL ටීම් එක ෆයිට් එකක් යන ගමන් තියෙන. ඉතින් ඒ පැත්තට අපිට බලා ගන්න පුළුවන් වුණොත් මම හිතනවා මොන හරි වෙනසක් අපිට දැක ගන්න පුළුවන් වෙයි. මම හිතන්නේ දැනටමත් TR ටීම් එකේ සෑහෙන ඇටැක් එකක් එල්ල වෙලා තියෙනවා. මම හිතන්නේ SL ටීම් එකට මම දැක්ක නොක් එකක් කියලා තියෙනවා. ඒ අතරතුරේ මම හිතන්නේ මම හිතන්නේ තාමත් try කරනවා. මම හිතන්නේ knock වෙච්ච කට්ටියව තාමත් මම හිතන්නේ එකිනෙකවත් kill වෙලා finish වෙලා නැහැ. ඉතින් මම හිතන්නේ ඒක ලොකු chance එකක් වෙයි කියලා හිතනවා SL ටීම් එකට. තාමත් මේ leaderboard එකේ උඩින් ඉන්න ටීම් එකක්. ඉතින් අනිවාර්යෙන් survive වෙන්න ඕන ටීම් එකක්. කොහොම හරි කරලා fight එකක් දීලා ඉස්සරහට යන්න ඕන ටීම් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම ඒගොල්ලෝගේ උපරිම දක්ෂතාවය උපරිම experience එක අනිවාර්යයෙන් මෙතනට දායි කියලා මට හිතෙනවා. ඉතින් බලමු මේගොල්ලෝ කොහොම වේද කියලා. මම හිතන්නේ හැම තැනින්ම nades වටෙන්ම nades දෙන ගමන් තියෙන. ඉතින් තවත් පැතින් rat team එක තවත් පැතින් rush කරන ගමන් ඉන්නේ. ඒගොල්ලෝ මම හිතන්නේ full open එකේ දුවන ගමන් ඉන්නේ. නමුත් මම හිතන්නේ 2TM team එකට සෑහෙන damage එකක් කරන තැනම දෙන්නෙක් knock කරගෙන මම හිතන්නේ rat team එක හොඳ position එක මෙතන ඉන්නවා. නමුත් මම හිතන්නේ මෙතන rat team එකකට third party වෙන්න තියෙන අවස්ථාව ගොඩක් වැඩි. මොකද එහා පැත්තනොත් තවත් ටීම් එකක් ඉන්නේ. ඉතින් බලමු මෙතන කවුරු survive වෙයිද කියලා. යාළුවෝ මම හිතන්නේ දැනටමත් ගොඩක්ම damage වෙලා තියෙන. මම හිතන්නේ 2TM team එක ඒගොල්ලන්ගේ දෙන්නෙක්ව loss වෙලා තියෙනවා. ඒගොල්ලන්ට යාළුවෝ මම හිතන්නේ සෑහෙන damage වෙලා තියෙනවා. තවත් පැත්තකින් මම හිතන්නේ ISSL fight එක තාමත් යන ගමන් තියෙනවා. මම හිතන්නේ තවත් 2D team එකත් ISSL ඉන්න පැත්ත තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ පැත්තේ මම හිතන්නේ නේට් එක සාර්ථක වෙන්නේ නැහැ. නේට් එකක් වුණා නම් මම හිතන්නේ සාර්ථක වෙනවා. නමුත් මම හිතන්නේ mouse එකක් තමයි එතන වැටෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒ හින්දා තවත් නේට් එකක් මම හිතන්නේ ඒ නේට් එක කොච්චර දුර වැටුණාද කියලා මට හිතා ගන්න අමාරුයි. එච්චර දුර මම හිතන්නේ නේට් එකක් කොහොම වැටුණාද කියලා මට හිතා ගන්න අමාරුයි. නමුත් මම හිතන්නේ එතන knock එකක් ගන්න පුළුවන් වෙන අයතුරේ තවත් knock එකක් Zeus team එකකේ ගන්න පුළුවන් වෙනවා. ඒගොල්ලන් Zeus team එකේ මම හිතන්නේ 3 දෙනෙක් විතරයි දැනට ඒගොල්ලන් ටීම් එකේ ඉන්නේ. ඉතින් මම හිතන්නේ එතනත් එක්කෙනෙක්ව කිල්ම වෙලා යනවා. Shroud සහ Doom උපරිම try එකක් දෙනවා. එතන ඒගොල්ලන්ගේ ටීම් එක ඉස්සරහට අරන් යන්න. ඉතින් හැම පැත්තෙම මේ වෙලාවේ මම හිතන්නේ හැම පැත්තෙම fight කරන ගමන් තියෙන හැම ටීම් එකම ළඟට ඇවිල්ලා තියෙන්නේ. මෙතන මම හිතන්නේ ආයෙත් පාරක් SL ටීම් එක ටීම් SL එක මම හිතන්නේ සෑහෙන ලොකු pressure එකක ඉන්නේ. ඒගොල්ලන්ගේ මම හිතන්නේ එක්කෙනෙක් විතරයි alive ඉන්නේ. දැන් මම දෙන්නෙක් මම හිතන්නේ කිල්ම වෙලා ගිහලා තියෙනවා. අතන මම හිතන්නේ ලකියා උපරිම හැම පැත්තටම මම හිතන්නේ ලකියා shoot කරනවා. ලකියාට කොහෙන් හරි knock එකක් එයි කියලා හිතාගෙන. ඉතින් බලමු මම හිතන්නේ මෙතන මොන වගේ ප්‍රශ්නද තියෙන්නේ baseline. මම හිතන්නේ සෑහෙන pressure වෙලා තියෙන ගොඩක් Definitely. Everybody is going to get looking at the map. I think we've got 11 teams with a total of 32 players. So everybody is getting closer and closer. And we've got team ISSL, DXG. Everybody is very, very close to each other. So I think we'll be going into a draw new. Yes. We've got team number 3 there. We've got team number 15 there. And ISSL, Mamata just probably going to go in for those plays. Team XC is suffering so much damage from that zone as well. SL Villain still inside the zone, getting zone damage. XC Cruise dying for that zone. 2TM Porter taking off Rat Device on the other side. And we've got the Golden Mirata there as well. As the team DXC might just get pushed into that compound anytime soon now. We've got team WG, SLDR and team 2TM facing off team Red actually. We've got Garcia, last man standing for team Red. He's going in for that smoke, probably going to go in for a revive towards Red Device. So he's probably managing to survive right there just because of, I think, team LND there. Some more pressure in team 2TM. So just because of that, I think team Red just managed to get off from that. And we've got team number 7 with 0 casualties. And team LN, we've got team number 7 with 0 casualties. OPX Lakia popping head after head with his M24. And we've got team DXG here. I think Neta has a good view of team SL Mayu and YouTube probably very much cornered into the zone there, so it's not gonna look like a very good spot for them. Mesno Roman just spraying them in, and SL YouTube, I'm not sure if that is exactly how he is, but I feel like he's on crouch. Yes, he's on crouch. So I think he's probably gonna go in for some smokes and try his best to move into the zone, but I feel like team DXC has a better sight of them. So we've got team ISSL, we've got team DXG, we've got team Maximum, and also I think we've also got team SL family as well, and team WG, SLDR very close to team DXG. So Ayan, what do you think team WG, SLDR and team DXG are facing off each other right now? ඉතින් මං හිතන්නේ මේගොල්ලෝ කට්ටිය මේකනේ මේ ISSL LND ISSL SLDR එතකොට අපේ කවුද DXG set එක මම හිතන්නේ කාම්ලි මෙතන එකම බිල්ඩින් වල එකම කම්පවුන්ඩ් එකේ ගොඩක් වෙලා හිටියා. මම හිතන්නේ මෙයා zone එකට knock වෙන ගමන් ඉන්නේ. මම හිතන්නේ zone එකට මම හිතන්නේ SLDR එක set එකම back to lobby වෙයි. මම හිතන්නේ ඔව් zone එකට මම හිතන්නේ back to lobby වෙන අතර මම හිතන්නේ DXG team එකයි ISS team එකයි ඔක්කොමත් එක්ක තමයි මේගොල්ලෝ back to lobby උනේ. මම හිතන්නේ බලමු මෙතන ලකියාගේ set එකට මම හිතන්නේ rush එකක් කරලා දෙන කෙලින්ම red garcia ලගේ set එක මම හිතන්නේ ලකියාගේ set එක
රෙඩ් ගාසියා බැක් ටු ලොබි කරේ නැත්නම් මම හිතන්නේ මම පිටිපස්සේ ඉඳලා ලොකු ඇටැක් එකක් කරන්න ඉඩ තියෙනවා මම හිතන්නේ පිටිපස්සේ ඉන්න කට්ටියට ඉස්සරහින් ඉන්න කට්ටියට අනිවාර්යයෙන්ම ඉතින් මම හිතන්නේ යහපැත්තෙන් ඒ අතරෙම TR සෙට් එක තමන්ගේ zone එක ඒගොල්ලෝ අරගෙන තියාගෙන ඉන්නෝ කැම්පින් කරගෙන ඒගොල්ලන්ගේ zone එක ඒගොල්ලෝ අත්පත් කරගෙන මම හිතන්නේ ටීම්ස් 3යි ඉන්නේ රැඩ්ස් ලගේ සෙට් එක මම හිතන්නේ OPX ලගෙන් කෙලින්ම නයිස් හෙඩ් ෂොට් එකක් එනවා කෙලින්ම කාටද අපේ TR සාතට මම හිතන්නේ මෙතන දැන් ටීම්ස් 3යි ඉන්නේ කවුද අපේ රැඩ්ලයි TR ලයි මම හිතන්නේ අපේ ටීම් මැක්සිමම් ලා මම හිතන්නේ මෙතන ලොකු chance එකක් තියෙනවා TR ලගේ සෙට් එකට මෙතන ලොකු ඇඩ්වාන්ටේජ් එකක් මොකද මේගොල්ලන්ට zone එක තියෙනවා මේගොල්ලෝ හයි ග්‍රවුන්ඩ් එකක් අල්ලන් ඉන්නවා මම හිතන්නේ ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා මෙතන මේගොල්ලෝ හරියට කැම්පින් කරලා මෙතන චිකන් ඩිනර් කරා යන්න. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. රෙඩ් ගාසියා එහා පැත්තේ ඉන්නවා. එයාට බගීකුත් තියෙනවා. එයාටත් zone එකට යන්න zone එකට යන්න පුළුවන්. හැබැයි අවාසියකට තියෙන එයාගේ ටීම්මේට්ස්ලා ඔක්කොම ටික බැක් ටු ලොබිලා තිනවා. මම හිතන්නේ LND සෙට් එක මම හිතන්නේ දැනටම තවත් හෙඩ් ෂොට් එකක් කෙලින්ම OPX ලකේ මම හිතන්නේ අනිත් කට්ටිය zone එකට පුෂ් කරලා ලකියා කෙලින්ම ලකියා මෙතන ඉඳන් තමන්ගේ කට්ටියට පුළුවන් විදිහට zone එකට යන්න එයාගේ උපරිම ගන් පවර් එක මෙතන දාලා තියෙනවා. ඉතින් මම හිතන්නේ zone එකට පුෂ් කරා කෙලින්ම අනිත් කට්ටිය මම දැන් තවත් නොක් එකක් ගන්න පුළුවන් වෙනවා. කෙලින්ම OPX ලකියා මෙතන ඉඳන් පට්ට ගේමක් ගහනවා තමන්ගේ ටීම් එකට zone එක පුෂ් කරන්න. මම හිතන්නේ හොඳ ගේමක් ගහනවා. මම හිතන්නේ හොඳ හෙඩ් ෂොට් ටිකක් හොඳ M4 ස්ප්‍රේ ටිකක් මම හිතන්නේ හොඳ විදියට තමයි මෙතන මම හිතන්නේ රෙඩ් ගාසියා මම හිතන්නේ මෙතන රෂ් එක ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ රෙඩ් ගාසියා මම හිතන්නේ මොකක්ද කරන්න කියලා හිතා ගන්න අමාරුයි. මම හිතන්නේ OPX ලකියා රෙඩ් ගාසියා මම හිතන්නේ මැච් එක ඉවරයි කෙලින්ම ටීම් මැක්සිමම් ලට මම හිතන්නේ කිල්ස් 14ක් එක්ක කෙලින්ම 14ක් එක්ක මම හිතන්නේ ඒගොල්ලන්ට චිකන් ඩිනර් එක සිකේ කරගන්න හම්බෙලා තියෙනවා. මම හිතන්නේ කිල්ස් 14ක් කියන්නේ ලකුණු ඔක්කොම 34ක් ඒගොල්ලෝ සිකේ කරගෙන තියෙනවා. මේ මිරාමාර් මැප් එකේ මම හිතන්නේ සෙකන්ඩ් ප්ලේස් එක අරන් තිනේ අපේ රෙඩ් සෙට් එකේ. ඉතින් රෙඩ් සෙට් එකේ ගාසියා පට්ට ගේමක් ගමතර ගාසියා නේද අන්තිමට හිටියේ ගාසියානේ ගාසියා මම හිතන්නේ පට්ට ගේමක් ගහලා කොහොම හරි තමන්ගේ ටීම් එක මම හිතන්නේ එයා හිටියේ මම හිතන්නේ টොප් 10 වගේ ඉඳලා තනියම හිටියේ. ඉතින් තනියම ඉඳලා කොහොම හරි කොල්ලා තමන්ගේ ටීම් එක සෙකන්ඩ් ප්ලේස් වෙනකම්ම ගෙනල්ලා තියෙන. ඉතින් ටීම් කිල්ස් 3ක් එක්ක ඉතින් තර්ඩ් ප්ලේස් එක ගාලා තින්නේ අපේ කෙලින්ම TR සෙට් එක එක කිල් එකයි සිකියෝ කරන් තිනේ. ඒත් ඒගොල්ලෝ තර්ඩ් ප්ලේස් ගාලා තිනේ. ඉතින් ෆෝර්ත් ප්ලේස් ගාලා තිනේ SL සෙට් එක SL ෆැමිලි සෙට් එක. ඉතින් SL ෆැමිලි එකත් එක කිල් එකක් සිකියෝ කරගෙන ෆෝර්ත් ප්ලේස් ගාලා තිනේ. ෆිෆ්ත් ප්ලේස් එක ඇවිල්ලා තිනේ ISSL සෙට් එකේ ඒගොල්ලෝ කිල්ස් 8ක් සිකියෝ කරගෙන තමයි ෆිෆ්ත් ප්ලේස් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මොකද හිතන්නේ මේ ඇත්තරම දැන් ලීඩර් බෝඩ් එක පොඩි වෙනසක් ආයෙත් සිද්ධ වෙනවා. මොකද ටීම් මැක්සිමම් උඩට එනවා. ඒතකොට රෙඩ්ලා කලින් එකේ බැක් ටු ලොබි වුණා අන්තිමටම ෆස්ට් එලිමිනේෂන් එක විතර එතනත් පොඩි වෙනසක් සිද්ධ වෙනවා. ඒතර SL සෙට් එක ආයෙත් টොප් 5 ඇවිල්ලා තිනවා. ඒතර TR සෙට් එක මෙතන টොප් 5 ඇවිල්ලා තිනවා මැච් දෙකකට විතර පස්සේ. ඉතින් මොකද වෙන්නේ? මොකද හිතන්නේ ඔයගොල්ලෝ මේක ලොකු වෙනසක් සිද්ධ වෙද නැත්නම් පොඩි වෙනස්කම්ද සිද්ධ වෙන්නේ? මම හිතන්නේ B2R සෙට් එක টොප් 10 කිල්ස් පහකුත් එක්ක තමයි ඉන්නේ. টොප් 9 වගේ টොප් 10 ඇතුලේ තමයි ඉන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මොකද හිතෙන්නේ ඔයගොල්ලන්ට? Yes. So I think definitely, just like you said, Team Maxim is definitely going to come up on that leaderboard. And also, I think although Team Red could not perform as they did, how they used to. But I think they had a chicken dinner as well in one of the games. So with addition to this, with the placement points, I feel like they'll probably reach up on the leaderboard as well. And also looking into Team ISSL actually. Although although they've not gotten the best placement points out of all these matches, they've done their part on the kills. So I feel like they've done their part on the kills. So I feel like Team ISSL has a good chance there as well, and also inclusive of Team WGSLDR, they've gotten a couple of good kills as well. Looking into Team SL, however, they've come across on that leaderboard as well, but the problem would be they've got a very few kills considering their placement point. But however, I think a lot of these teams, Team B2R, might just be in a bit of a hotspot right now. But I feel like Team B2R might just still have the chance of holding that topmost position on that leaderboard. So it's a very good win for Team Maximum and also Team Red, I guess. So I'd Colbridge, what do you think about it? so හිතන්නේ තවත්
අලුත් ටීම් එකක් තමයි ඉදිරියට ආවේ. ඉතින් LND ටීම් එක මේ වෙනකම් මම හිතන්නේ LND ටීම් එක හොඳ ෆයිට් එකක් දීලා තිබුණා. නමුත් මම හිතන්නේ ඒගොල්ලන්ට වින් එකක් දාගන්න පුළුවන් හැකියාවක් තිබුණේ නැහැ. නමුත් මම හිතන්නේ මේ මැප් එකේ වෙනසක් කරලා ඔන්න ඒගොල්ලෝ හොඳ කිල්ස් ප්‍රමාණිකුත් එක්ක මම හිතන්නේ টপ ප්ලේස් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මං හිතන්නේ ලොකු වෙනසක් වෙයි කියලා ලීඩර් බෝඩ් එකේ ෆස්ට් ප්ලේස් එකේ. නමුත් මං හිතන්නේ සෙකන්ඩ් තර්ඩ් එනකොට යම් කිසි වෙනසක් සිද්ධ වෙලා ඇති කියලා හිතනවා කලින් මැප් එක සහ මේ මැප් එකේ පොයින්ට්ස් කවුන්ට් වෙලා එනකොට. ඉතින් අපි බලමු ඒක තාම අපිට හිතා ගන්න අමාරුයි මොන වගේ දෙයක්ද, කවුද ඉස්සරහට එලා තියෙන්නේ, කවුද මෙතන පස්සට ගිහලා තියෙන්නේ කියන එක. ඉතින් මම හිතන්නේ හොඳ ෆයිට් එකක් අපිට බලා ගන්න පුළුවන් වුණා. මං හිතන්නේ ගොඩක් බෝල්ට් ඇක්ෂන් අපි දැක්කා, බෝල්ට් ඇක්ෂන් ඉන් ඇක්ෂන්. ඉතින් මම හිතන්නේ ලකියගෙන් අපි දැක්ක ලස්සන ෂොට්ස් ටිකක්. ඉතින් ඒ හින්දා මම හිතන්නේ ඒක ගොඩක්ම ලොකු ප්‍රශ්නයක් වුණා. මම හිතන්නේ ගොඩක්ම ලොකු ප්‍රෙෂර් එකක් බෝල්ට් ඇක්ෂන් රයිෆල් එකෙන් එල්ල කරන්න පුළුවන් වුණා. මම හිතන්නේ TR ටීම් එකට හොඳ ප්ලේස් එකක් තිබුණත් මම හිතන්නේ ඒගොල්ලන්ට ලොකු ප්‍රෙෂර් එකක් එල්ල වුණා ලකියගේ බෝල්ට් ඇක්ෂන් M24 එක අපි කතා වුණා වගේ M24 එකෙන් ලොකු ඇටැක් එකක් මං හිතන්නේ එල්ල වුණා. ඉතින් ඒ අතරතුර අපි දැක්කා අපේ දැනට ලීඩර් බෝඩ් එකේ ෆස්ට් ඉන්න B2R ටීම් එක ගොඩක් මං හිතන්නේ ඒගොල්ලන්ට early ඒගොල්ලන්ගේ casualties තිබුණාට මං හිතන්නේ ඒගොල්ලෝ කොහොම හරි මම දැක්කා එක්කෙනෙක් කොහොම හරි try එකක් දෙනවා ඒගොල්ලන්ගේ ටීම් එක ඒගොල්ලෝ කලින් කරා වගේම හොඳ place එකකට ගේන්න. මම හිතන්නේ ඒගොල්ලෝ සාර්ථක වුණා කියලා මට හිතෙනවා. 9 වෙනි ස්ථානයේ මං හිතන්නේ ඒගොල්ලන්ට හොඳ points ප්‍රමාණයක් add වෙනවා. ඉතින් ඒත් එක්කම මම හිතන්නේ ඒගොල්ලෝ සාර්ථක වුණා කියලා මට එතනත් හිතෙනවා. ඒගොල්ලෝ දැනටමත් ටීම් එකේ ෆස්ට් ඉන්නේ හින්දා මම හිතන්නේ ඒගොල්ලන්ට තියෙන්නේ පොඩ්ඩ points add කරන්න විතරයි. ඉතින් මම හිතන්නේ ඒක ඒගොල්ලෝ දැනටමත් කරන එක මගින් තමයි දැන් රැට් ටීම් එක ඔන්න සෙකන්ඩ් ප්ලේස් එකකට තියෙනවා. ඒගොල්ලෝ කලින් චිකන් ඩිනර් එකක් ගත්ත ටීම් එකක්. ඉතින් මම හිතන්නේ ඒක ඒගොල්ලන්ට ලොකු chance එකක් වෙයි කලින් early elimination එකත් එක්ක. ඉතින් බලමු TR ටීම් එකත් ඔන්න ඉස්සරහට අවිලා තියෙනවා. kills නැති වුණාට මම හිතන්නේ ඒගොල්ලන්ට හොඳ placement point එකකට එන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් අපි දැකපු තවත් උඩින් හිටපු ටීම්ස් දෙකක් තමයි SL ටීම් එක සහ ISSL ටීම් එක. ඉතින් ඒ ටීම්ස් දෙකටම මෙදාපාර ලොකු දෙයක් කරගන්න හම්බෙලා නැහැ. ISSL ටීම් එකට යම් කිසි කිල්ස් ප්‍රමාණයක්, කිල්ස් 8ක් වගේ ප්‍රමාණයක් අරගන්න පුළුවන් වුණා. නමුත් මම හිතන්නේ එතන ලොකු ප්‍රෙෂර් එකක් එල්ල වුණා SL DR සහ DHC ටීම් එකෙන් මම හිතන්නේ ISSL ටීම් එකට සෝන් එකට යනකොට. ඉතින් මම හිතන්නේ ඒක ගොඩක් ප්‍රශ්නයක් වුණා. මම හිතන්නේ ISSL ටීම් එකට යතුතුර මම හිතන්නේ SL ටීම් එකටත් ගොඩක් ලොකු ඒගොල්ලන්ට සෝන් එකේ මම හිතන්නේ හොඳ ප්ලේස් එකක් තිබුණ නැහැ. ඒගොල්ලෝ සෑහන් try එකක් දුන්නා. මම හිතන්නේ ඒගොල්ලන්ට බෝල්ට් ඇක්ෂන් වලින් මම හිතන්නේ හැම පැත්තෙම තර්ඩ් පාටි වෙලා මම හිතන්නේ හැම පැත්තෙම ඒගොල්ලන් ලොකු ප්‍රෙෂර් එකක් ආවා. ඉතින් ඒ හින්දා ඒගොල්ලන්ට මම හිතන්නේ එතනින් එලිමිනේට් වෙලා යන්න වුණා. නමුත් මම හිතන්නේ ඒගොල්ලෝ යම් කිසි කිල්ස් ප්‍රමාණයක් අරගන්න ඇති කියලා මට හිතෙනවා. මම කිල්ස් ප්‍රමාණය මට හරියටම කියන්න බැරුණත් නමුත් මම හිතන්නේ ඒගොල්ලෝ යම් කිසි පොයින්ට්ස් ප්‍රමාණයක් එතනට ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ බෝඩ් එකට ඇඩ් කරගන්න ඇති කියලා මට හිතෙනවා. ඉතින් තාමත් මැච් ඉවර නැහැ. ෆයිනල් මැප් එක තියෙනවා. ඉතින් එරංගල් මැප් එකක්, ගොඩක් ටීම්ස් දන්න මැප් එකක්, ගොඩක් ටීම්ස් මම හිතන්නේ කැමති මැප් එකක්. ඉතින් ඒ හින්දා ඒ මැප් එකත් අපිට අහක දාන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ලාස්ට් එක ලොකු වෙනසක් වෙන්න පුළුවන්. ඉතින් තාම ලීඩර් බෝඩ් එක තාම පොයින්ට් ටේබල් එක මම හිතන්නේ හැමෝටම ඕපන්. ඉතින් හැමෝටම කිව්වට ගොඩක් හැමෝටම නෙමෙයි, සමහර ටීම්ස් වලට ඕපන්. ඉතින් ඒවලට පුළුවන් ඉස්සරහට යන්න, ඒවලට පුළුවන් පස්සට යන්න. ඉතින් ඒ හැමදේම ඒගොල්ලන්ගේ ඩිසිෂන් මේකින් මත තමයි තීරණය වෙන්නේ. ඉතින් මම හිතන්නේ අපේ overall standings after 4 matches මම හිතන්නේ 4 maps වලට පස්සේ ලීඩර් බෝඩ් එක මම හිතන්නේ ස්කෝර් බෝඩ් එක මම හිතන්නේ දැනටමත් අපිට පේන්න තියෙනවා. ඉතින් මම හිතන්නේ IronSide ඔන්න අපිට පෙන්නයි ඒක මොකද වෙලා තියෙන්නේ කියලා. IronSide එතනින් එහාට කියාගෙන යයි මොකද වෙලා තියෙන්නේ. ඉතින් කවුද අපේ කෝල්බ්‍රිස් කිව්ව වගේම අපි ඇවිල්ලා තියෙන්නේ after 4 matches overall standing වලට. ඉතින් මේ තමයි overall standings after 4 matches. ඒ කියන්නේ අපේ පළවෙනි match හතරෙම overall standings තමයි මේ තියෙන්නේ. තව අපි දැන් ගහපු match එකේ ඔයගලන්ගේ standings තව විනාඩි 3-4ක් සමහරට 10ක් ඇතුළත ගන්න පුළුවන් වෙයි. ඒකත් එක්කම after 5 match overall standings ඔයගලන්ට තව විනාඩි 15ක් ඇතුළත අපිට දෙන්න පුළුවන් වෙයි. ඉතින් මේක තමයි අපේ match හතරකට පස්සේ තියෙන standings. ඉතින් මේ standings වල මුලින්ම ඉන්න B2R set එක ලකුණු 94ක් අරගෙන, team SL ඉන්න ලකුණු 78ක් අරගෙන, ISSL ඉන්න ලකුණු 55ක් අරගෙන, team maximum ඉන්න ලකුණු 55ක් අරගෙන, එතකොට soldier sport ඉන්න ලකුණු 55ක් අරගෙන. දැන් මෙතන ඔයාලට පේනවා ඇති ඉතින් third place එක, fourth place එක, fifth place එක තුනටම ලකුණු 55යි අරන් තියෙන්නේ. ඒ කියන්නේ තාමත් ඒ places තුනටම තාම chance එක තියෙනවා first place එකට try එකක් දෙන්න. ඉතින් I think fifth place එක අරන් තියන්නේ fifth place එක අරන් ඉන්නේ soldier sport ලකුණු 55ක් අරගෙන. ඉතින් 6 වෙනි තැන අරන් තියන්නේ අපේ radical set එක ලකුණු 43ක් අරගෙන. ඊට අපේ ටීම් සිව්ස් ඉන්නවා ලකුණු 40ක් අරගෙන, maximum esports SL family ඉන්නවා ලකුණු 30ක්
ලකුණු 30ක් අරගෙන සොරි ඊට පස්සේ කෝල් ෆෝස් ඉන්න ලකුණු 22ක් අරගෙන DXG2 TM ඉන්නවා ලකුණු 20ක් අරගෙන 24K gold ඉන්න ලකුණු 18ක් අරගෙන B2R team nasty ඉන්න ලකුණු 12ක් අරගෙන එතකොට අපේ කෝල් සොරි එන්නේ කෝඩ් බ්ලැක්ස් ඉන්නවා ලකුණු 12ක් අරගෙන මම හිතන්නේ හැමෝම එතන ඉඳන් පල්ලෙහාට වෙනකම් ඒ කියන්නේ DXG Blood Thirsty TR Black Cats කෝඩ් බ්ලැක්ස් ඒ ඔක්කොම ලකුණු 12යි අරන් තියෙන. ඉතින් ලාස්ට් ඒ කියන්නේ 16 ප්ලේස් එකට බුලට් ට්‍රක් ඉන්න ලකුණු 10ක් අරගෙන මම හිතන්නේ තාමත් පොඩි chance එකක් තියෙනවා. ඒ කියන්නේ පොඩි chance එකක් තියෙනවා පල්ලෙහා ඉන්න කට්ටියට උඩට එන්න. හැබැයි ගොඩක් උඩට නෙමෙයි හැබැයි මැද්දේ ඉන්න කට්ටියට ලකුණු 55 ඉඳන් ලකුණු 20 දක්වා ඉන්න කට්ටිය ලකුණු 20 30 වගේ අතර ඉන්න කට්ටියට තාමත් chance එක තියෙනවා ෆස්ට් ප්ලේස් එකට try එකක් දෙන්න. ෆස්ට් සෙකන්ඩ් ප්ලේස් වල සෙකන්ඩ් තර්ඩ් ප්ලේස් වලට try එකක් දෙන්න. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. මම හිතන්නේ මේ මිරාමාර් මැප් එක අපි දැන් බලපු මිරාමාර් මැප් එකේ ලොකු ලකුණු ගැප් එකක් තියාගෙන මම හිතනවා ලොකු ලකුණු ගැප් එකක් යන B2R හිටියා මේ මැප් එකේ වෙනකොට ලකුණු මම හිතන්නේ ලකුණු 22ක හෝ 23ක 26ක වගේ ලකුණු ගැප් එකක් තියෙනවා ෆස්ට් ටු සෙකන්ඩ් ප්ලේස්. ඉතින් මං හිතනවා ලොකු දෙයක් කරන්න පුළුවන් වෙයි මේ මැප් එකේ චිකන් ඩිනර් එක ගහපු කට්ටියට සහ මේ මැප් එකේ টොප් ප්ලේස් ඉන්න කට්ටියට මං හිතන විදිහට බේස් පෙට්ටත් මොන හරි තියෙන ඇති කියන්න මේක ගැන. Yes, so this is the final overall standings for the last 4 matches, not inclusive of the previous match that we went through right now. So, given the results, maximum, I think team maximum and any ISSL have the same number of points. I think definitely it's quite clear that team maximum might have a good spot on the leaderboard. They'll probably like move up on that leaderboard, and team ISSL might be close to them because I think they had a considerable amount of kills as well. And I think team SL, however, speaking of team SL, I think they have somewhat had a downside on it on the match that we went through right now. But WGP2R also went through a sort of a downside to it. But I feel like they've played their fair share of games, and they've got a nice amount of total points as well. So I feel like they'll just be able to hold off somehow, and if they could perform very well in this match, in the upcoming match as well, which is going to be the Erangel match, I feel like they'll be able to hold off that spot, that topmost spot, and I feel like team maximum and ISSL could definitely contest on it, and also team SL, most importantly, they could obviously contest for it. So that is my thought on it, and I feel like we'll be jumping into the Erangel match quite soon, right? I am. අනිවාර්යෙන් මං හිතන්නේ තව විනාඩි 2-3ක් ඇතුළත අපි යාවි මැච් එක ස්ටාර්ට් කරයි ලොබිය. හැබැයි අපිට මැච් එක දෙන්න වෙන්නේ තව විනාඩි 5ක් හෝ 6ක් ඇතුළත තමයි. ඉතින් අපි කොහොම හරි ඔයගොල්ලන්ට කියන්නේ ලයිව් එකේ ඉන්න මේ ලාස්ට් මැප් එක ඔයගොල්ලන්ගේ ෆේවරිට් මැප් වලින් එකක් එරංගල් මැප් එකේ. ඉතින් බලන්න ලාස්ට් මැප් එකේ ඉතින් මේ මැප් එකේ මං හිතනවා ගොඩක් ටීම්ස් එක්ක එන්ගේජ් වෙවි පටන් ගත්ත වෙලේ ඉඳන්. මොකද මේක ලාස්ට් මැප් එක හැමෝම try කරන්න උඩට එන්න. ඉතින් පල්ලෙහා ඉන්න කට්ටිය දැන් try කරනවා කෙලිම රෂ් ගේම් ප්ලේ එකේ උඩ ඉන්න කට්ටිය try කරන්න ඕන survive game play එකට කියලා තමයි මගේ ඔපිනියන් එක. ඉතින් ඔයගොල්ලන්ගේ ඔපිනියන් එක මොකද හිතන්නේ කෝල්බ්‍රිජ් ඔපිනියන් එක? අනිවාර්යයෙන් මම හිතන්නේ B2R ටීම් එක දැනටමත් මම හිතන්නේ ලොකු ගැප් එකකින් උඩින් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ අනිවාර්යයෙන් මේකේ ඩිෆෙන්සිව් ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරලා කියලා තමයි මට හිතෙන්නේ. මොකද ඒගොල්ලන්ට early eliminate වෙන්න වුණොත් මම හිතන්නේ ඒගොල්ලන්ගේ ප්ලේස්මන්ට් එක පොඩ්ඩක් ප්‍රශ්නයක් ඒගොල්ලන්ගේ ප්ලේස්මන්ට් එකට පොඩි ප්‍රශ්නයක් වෙන හින්දා ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඒගොල්ලෝ ඩිෆෙන්සිව් ස්ට්‍රැටජි එකක් මේකේ පාවිච්චි කරයි කියන එක තමයි මගේ බලාපොරොත්තුව. තව පැත්තකින් මම හිතන්නේ ටීම් SL කලින් මැප් එකෙත් මම හිතන්නේ ලොකු දෙයක් කරගන්න හම්බුනේ නැහැ. ඉතින් ඒ හින්දා මේක තමයි ඒගොල්ලෝ අනිවාර්යෙන්ම මේක තමයි මම කිව්වා වගේ අන්තිම මැප් 1-2 තමයි ගේම් මේ තරගයේ තීරණය වෙන්නේ. ඉතින් මම හිතන්නේ මේ මැප් එක තමයි දැන් අන්තිමේදී තරගයේ තීරණය වෙන වෙලා තියෙන්නේ. මොකද හේතුව මැක්ස්ලොම් ස්පෝර්ට්ස් ඔන්න ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. මැක්ස්ලොම් ටීම් එක ඔන්න ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ හින්දා මම හිතන්නේ මෙතන ලොකු ෆයිට් එකක් තියෙයි මේ ටීම් 3-4 අතර. ඒ කියන්නේ ටීම්ස් 3ක් ඉන්නවා පොයින්ට්ස් 55ක. ඉතින් මම හිතන්නේ එතන ටීම්ස් 4-5ක් අතර මම හිතන්නේ ලොකු ගැටුමක් තියෙයි. ඉතින් ඒ 4-5 මම හිතන්නේ පළවෙනි ටීම් එක ඇරෙන්න අනිත් ටීම් 3ම මම හිතන්නේ ඇටැකින් මෝඩ් එකක්
ගැන හිතයි මොකද අනිවාර්යයෙන්ම මේකේ හෝ now or never කියන එක තමයි අපිට ආයෙ කියන්න තියෙන්නේ. ඉතින් මේකේ හෝ ආයෙ කරන්න chance එකක් හම්බෙන්නේ නැහැ. ඉතින් මේ මැප් එක තමයි අවසාන මැප් එක. ඉතින් B2R ටීම් එක ඩිෆෙන්ස් වෙන අතර මං හිතන්නේ අනිත් කට්ටිය ඇටැක් මෝඩ් එකට යයි කියලා තමයි මගේ බලාපොරොත්තුව. ඉතින් බලමු මේගොල්ලෝ මොන වගේ තීරණයක් ගනීද. ඉතින් මම මෙතන ඉඳලා කිව්වට ඒක කරන්න බෑ. මොකද මේ හැම ටීම් එකක්ම මේ ටීම්ස් 16ම මං හිතන්නේ රවුන්ඩ්ස් මං හිතන්නේ රවුන්ඩ්ස් 5ක් 6ක් ප්ලේ කරලා තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ හැමෝගෙම මං හිතන්නේ හොඳම ටීම්ස් ටික තමයි මෙතන ඉන්නේ. ඉතින් ඒ හින්දා මං හිතන්නේ නැහැ ඒගොල්ලෝ නිකන් ගිව් අප් කරයි කියලා ෆයිට් එකක් නොදී. ඉතින් මෙතන අපිට අවසාන මැප් එක හොඳ උණුසුම් මැප් එකක් වෙයි කියන එක තමයි ඉතින් මගේ බලාපොරොත්තුව. මං හිතන්නේ අපි තව චුට්ට වෙලාවකින් අපේ මැප් එකට යනවා. ඉතින් අපි එතකන් අපි ඔයගොල්ලන්ට චූටි බ්‍රේක් එකක් අපි අරගෙන යනවා. ඉතින් අපි චූටි බ්‍රේක් එකක් ගන්න ඕනේ. අපිටත් ඇත්තටම පොඩ්ඩක් එක්සෝස්ට් වෙලා තියෙන්නේ. අපේ මං හිතන්නේ බේස් ප්ලේට් ගේ මොනෙන් මාට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පොඩ්ඩක් කොල්ලට මාන්සි පාටයි. ඉතින් අපි ටක් කරලා සෙට් වෙනවා. දැන් විනාඩි 5ක් ඇතුළත සෙට් වෙනවා. ඇත්තටම මගේ ගුරත් රිදෙනවා දැන්. විනාඩි 5ක් ඇතුළත අපි ඔයගොල්ලන් එක්ක සෙට් වෙන්නම්. ඉතින් see you boys.
Yes, welcome back, ladies and gentlemen. So this is the final match for Dynami Raid 2021, presented by IronSide Gaming. This is the final match that is going to decide everything that we've been through for all this time. So this is going to decide the chicken dinner score, the final winning score for our tournament. And I think the match is still in progress, so we'll just quickly jump into it, right? අනිවාර්යෙන් මම දැන් අපි දැන් ඉන්නේ කෙලින්ම ෆ්ලයිට් එකේ බොයිස්. ඉතින් ෆ්ලයිට් එකේ තාම ඉන්න කොල්ලෝ ටික ඔක්කොම ටික මම හිතන්නේ අනේ ඔක්කොම ටික නෙමෙයි කට්ටිය බහැලා මම හිතන්නේ ISSL සෙට් එක දැනටමත් මිල්ටා පැත්තට ගිහිල්ලා තියෙන. ඉතින් මිල්ටා පැත්තේ ඉන්න කමන් ඉතින් අනිත් සෙට් එක ඉතින් ඉන්නවා කෙලින්ම SL සෙට් එක කෙලින්ම කට්ටිය තාම SL සෙට් එකේ කෙනෙක් අඩු වෙලා තියෙනවා. A lot of single team is not around, and a lot of players are not around as well, because we usually have around 63 to 64, I guess. So I think team BTX 2 players are missing, and just like the Ryan, could we check the map? Just yeah. So looking into the map, as you can see, guys, we've got team B2 are going for a
rather quite spread apart push, and we've got Team WGSLDR, we've got Team BTX, and Team DXG actually very, very close to, I think that is a Zeus team, I'm not sure which team it is, very, very close. And also we've got Team 2D alongside Team SL as well, and no, the Zeus team is actually going towards the, we've got the B2R team going towards Saki, and a lot of teams very, very far apart from each other. So we've got 15 teams and a total of 56 players. So some of the team, I think some of the players are missing. We've got the teams, but some of the players are missing. But however, this is gonna be the final match. This is gonna be the final match that is gonna decide everything. That is gonna decide all the stages, actually, the group stages, the quarterfinal stages, the qualifier stages, everything. Semi-final stages, everything. So all of that effort is, it comes to this. All of that effort is basically comes to this. So this is gonna decide the entire squad, because this is gonna decide the squad that is definitely gonna go in for that first spot on that leaderboard and get this chicken dinner up and going. So we've got Cold Breeze back again. Hello, Cold Breeze. අනිවාර්යයෙන්ම මං කිව් බේස්ලට් කිව්වත් වගේ මේක තමයි අවසාන මැච් එක අවසාන ෆයිනල් එකේ අවසාන මැච් එක මං හිතන්නේ මෙතන තමයි අපි මෙච්චර කාලයක් IronSide ටූර්නමන්ට් පුරාවට කරපු හැමදේම මං හිතන්නේ මෙතනින් තමයි ඩිසයිඩ් වෙන්නේ කවුද මෙතන වින් එකට යන්නේ කියන එක මත තමයි. ඉතින් මං හිතන්නේ ඇත්තටම මේ චිකන් ඩිනර් එකක් ගොඩක් ඉම්පෝටන්ට් එකක්. මං හිතන්නේ මේක චිකන් ඩිනර් එක මත මං හිතන්නේ ගොඩක් ටීම්ස් කොහොමද වෙන්නේ මොකද්ද වෙන්නේ කියන එක තීරණය වෙනවා. ඉතින් බලමු මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉතින් මෙතන මං හිතන්නේ ගොඩක් තැන්වල ටීම්ස් ළඟ බහැලා තියෙනවා. ඉතින් සෝන් එක මං හිතන්නේ වෙනස්ම පැත්තකට සෝන් එක ඇතුලේ ඉන්න දැනටමත් SL ටීම් එක විතරයි. ඉතින් ඒගොල්ලෝ මං හිතන්නේ සෝන් එකෙන් පොඩක් ඈතට ගිහිලා තියෙන. ඉතින් ඒ හින්දා මං හිතන්නේ ඒගොල්ලන්ට සෝන් එකෙන් නෙමෙයි ඒගොල්ලෝ මැප් එකේ ඈතට ගිහිලා තියෙන. ඉතින් ඩ්‍රොප් ලොකේෂන් එකෙන් නමුත් මං හිතන්නේ ඒගොල්ලෝ සෝන් එක ඇතුලේ දැනටමත් ඉන්නවා. ඉතින් SLDR ටීම් එකත් එක්ක ඉතින් ඒගොල්ලෝ සෝන් එක ඇතුලේ ඉන්නේ. ඉතින් මං හිතන්නේ අනිත් ටීම්ස් ගොඩක් සෝන් එක ඇතුලට පුෂ් කරන්න ඕනේ. නමුත් මං හිතන්නේ ඒගොල්ලන්ට තාම ටයිම් තියෙනවා. තාම ලූට් කරගන්න chances තියෙනවා. ඉතින් මං හිතන්නේ දැනට Zeus ටීම් එක සහ Zeus ටීම් එක ඊට අමතරව SL සහ 2D ඊට අමතරව DXC සහ ZB ඒ ටීම්ස් තමයි ගොඩක් ළඟ ඉන්නේ. ඉතින් ඒ ටීම්ස් අතර ළඟම ෆයිට් එකක් යයි කියලා අපි හිතනවා. ඉතින් බලමු ඒ වගේ මොනවා වෙයිද කියලා. මම දැන් රැට් ටීම් එකක් මෙතන ඉන්නවා. රැට් ටීම් එකත් මම හිතන්නේ මේ පොයින්ට් ටේබල් එකේ මම හිතන්නේ හොඳ ප්ලේස් එකක ඉන්න ටීම් එකක්. ඉතින් ඒගොල්ලන්ටත් මම හිතන්නේ හොඳ chance එකක් තියෙනවා මේකේ චිකන් දින එකට අනිවාර්යයෙන්ම වෙනසක් වෙන්න. ඉතින් බලමු අපි මෙතන මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉතින් දැනටමත් අපේ දැනට ස්ටාර් ටීම් එක වෙලා තියෙන B2R ටීම් එක මම හිතන්නේ පොඩක් ස්ප්‍රෙඩ් වෙලා ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ ෂේප් එකේ මම හිතන්නේ ලූට් කරගෙන ඒගොල්ලන්ගේ ගේම් එක ඉස්සරහට අරන් යයි කියන එක තමයි ඉතින් මගේ අදහස. ඉතින් බලමු ඒගොල්ලෝ දැනටමත් මම හිතන්නේ ටික ලූට් කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් හැමෝම මම හිතන්නේ ලූටින් මෝඩ් එකේ තාම ඉන්නේ. ඉතින් දැනට ෆයිට් කරන අදහසක් නැහැ. ඉතින් මොන ටීම් එකකටවත් මෙතන මම හිතන්නේ ගොඩක් ටොප් ඉන්න එක ටීම් එකක් මම හිතන්නේ නැහැ. early eliminate වෙලා මම හිතන්නේ මේකේ ඒගොල්ලන්ට තියෙන chance එක නැති කරගන්න අදහසක් තියෙයි කියලා. ඉතින් IronSide ඔයාලට අනිවාර්යෙන් මේ මැප් එක ගැන කියනකොට මම හිතන්නේ එරංගල් මැප් එක කලින් එරංගල් එක වින් කරේ මම හිතන්නේ B2R ටීම් එක. ඉතින් අනිවාර්යෙන් මේක ඒගොල්ලෝ টොප් ඉන්න ටීම් එකක් හැටියට B2R ටීම් එකට මොන වගේ chance එකක් තියෙද මේ මැප් එකේ? මේගොල්ලන්ට හැම ටීම් එකකටම Cold Breeze එරංගල් කියන්නේ සුපුරුදු එක්ස්පීරියන්ස් තියෙන ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන මැප් එකක්. ඉතින් මම හිතනවා හැමෝටම ඇති ගොඩක් එක්ස්පීරියන්ස්. ඉතින් ඒ එක්ස්පීරියන්ස් වලින් කලින් B2R සෙට් එක ඒගොල්ලන්ගේ ස්කිල්ස් එතකොට ඒගොල්ලන්ගේ හැමදේම පාවිච්චි කරලා පර්ෆෝමන්ස් හැමදේම පාවිච්චි කරලා ඒගොල්ලෝ චිකන් ඩිනර් එකක් ගත්තා. බලමු මේකෙත් ඒගොල්ලන්ට chance එක තියෙනවා. මොකද ඒගොල්ලෝ එකපාරක එක්ස්පීරියන්ස් මේ ටූර්නමන්ට් එකේ එකපාරක් එරංගල් මැප් එකේ ඒගොල්ලෝ චිකන් ඩිනර් එකක් ගත්තා කියන්නේ ඒගොල්ලන්ට දෙවෙනි පාරත් ගන්න බැරි කමක් නැහැ. අනිවා ඒ වගේම අනිත් ටීම්ස් වලටත් ගන්න බැරි කමක් නැහැ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. මොකද ටීම්ස් ඔක්කොම ටික තාම ඉන්නවා. එක ටීම් එකක් මම හිතන්නේ මැච් එකට ඇවිල්ලා නැහැ. සමහර ටීම්ස් වල 3 man squad 2 man squad තමයි අපි දැක්කේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. මෙතන මම හිතන්නේ BTX ලගේ සෙට් එක මම හිතන්නේ TR සාතන් එක්ක වලියක් යයිද කියලා තාම හිතා ගන්න අමාරුයි. හැබැයි සෝන් එක කොහොම හරි මට හිතෙනවා මිලිටරි අයිලන්ඩ් එකට යයි කියලා. මිලිටරි බේස් අයිලන්ඩ් එකට. මොකද හිතන්නේ බේස් ප්ලේට් ඔයාලට මිලිටරි අයිලන්ඩ් එකට යයිද නැත්නම් ෆෙරි පිය පැත්තට යයිද මිල්ටා පැත්තට යයිද නැත්නම් පොචින්කි වලටම ආයේ එයිද? එහෙම පොඩි අදහසක් ඔයාලට තියෙනවා? I mean, the thing is looking into it.
the very beginning of when the zone got set, I feel like it directly went towards the military base area. So I feel like there's a very good chance of it falling onto the military base area. So this is actually very decisive actually. So this is a 50-50. This is a 50-50 chance actually, because I think Team B2R is in a bit of a fight. Team completely wiping off Team BTX, getting 2 kills confirmed there as well. I think that was good W2R. So he's going to confirm 2 kills there as well. And also going back into the conversation, I feel like, it's a 50-50 chance because, if the zone were to get set towards the military base area, if the zone were to get towards the military base area, and if these teams could not rotate in time, I think it will be a big disadvantage for them, because either they'll have to cross the bridge or go through the water. So if that is an issue, the chance of them getting ambushed is really, really high. So we cannot. It's very hard to see. It's very hard to see if this zone would. It's very hard to say actually, what this zone might have in return for these players. So if it's supposed to come back towards the come back away from the military base, it's gonna be it's gonna be a huge advantage for all those teams that has not been into military base yet. So if the zone were to set onto the military base area, I feel like this players, what they should do is just have to basically go into the military base area right before it gets heated up on that side, because the chance of you getting third party is very, very high. The fight is quite casual for the moment. We've got 53 players and a total of 14 teams, and it's sort of going normally here as well. So I'd like to hand over the mic to Colby. So I think we are looking into team number 6 here, Colby. අනිවාර්යෙන් මම හිතන්නේ සෝන් එක ගැන කට්ටිය කතා වුණා. ඉතින් අනිවාර්යෙන්ම සෝන් එක ගැන කතා වෙනකොට මේ සෝන් එක තියෙන විදිහට තීරණය කරන්න බෑ තාම. මිලිටරි බේස් යනවාද මේ පැත්තෙම ඉන්නවද කියන එක ඇත්තටම මම හිතන්නේ ගොඩක් ටීම්ස් අනිවාර්යෙන් මම හිතන්නේ බ්‍රිජ් කැම්පින් වලට යයි කියලා මට හිතෙනවා. මොකද කිල්ස් ගන්න හොඳම ප්ලේස් එක තමයි මේ වෙලාවේ බ්‍රිජ් එක. ඉතින් එතන තමයි මම හිතන්නේ කිල්ස් තියෙන තැන. ඉතින් අනිවාර්යෙන් ගොඩක් කට්ටිය මම හිතන්නේ ඒගොල්ලන්ගේ ලූට් එක කරගත්ත ගමන් අනිවාර්යෙන් බ්‍රිජ් එක පැත්තට යයි කියන එක තමයි මට හිතෙන්නේ. ඉතින් මම හිතන්නේ දැනටමත් ටීම්ස් දෙක තුනක්ම ඒක ඉක්කට ඇවිල්ලා තියෙන්නේ. මොකද හේතුව තාමත් තීරණයක් ගන්න බෑ එක ටීම් එකකටවත් මිලිටරි බේස් පැත්තට යනවාද මේ පැත්තේ ඉන්නවාද මිලිටරි බේස් පැත්තට යනවාද මේ පැත්තේ ඉන්නවාද කියලා. ඉතින් අර පොල් කනවාද චීස් කනවාද ඉයර් වෙච්ච වැඩේ තමයි අන්තිමේදී වෙන්නේ. මොකද මේ පැත්තට යන්න නැතුව මේ පැත්තට යන්න නැතුව අන්තිමේදී බ්‍රිජ් එක මැදට ලයින් දාලා අන්තිමේදී ෆයිට් වලට එන්ටර් වෙන්න තමයි ඉතින් වෙන්නේ. ඉතින් ඒ හින්දා බලමු. මම හිතන්නේ කිව්වත් වගේ ටික ටීම්ස් ටික මම හිතන්නේ ලං වෙනවා බ්‍රිජ් එක පැත්තට. ඉතින් බලමු කවුද මෙතන බ්‍රිජ් එක අල්ලගන්නේ. ඉතින් බ්‍රිජ් එක අල්ලගන්න ටීම් එකට මේකේ ලොකු chance එකක් තියෙයි කියලා මට හිතෙනවා. මේ මැප් එකේ කිල්ස් ටිකක් වැඩිපුර අරගන්න. ඉතින් මම හිතන්නේ ඒක මොන වගේ වේද කියලා තාම හිතා ගන්න අමාරුයි. ඉතින් ටික ටීම්ස් තාම ලං වෙන ගමන් ඉන්නේ. තාම මම හිතන්නේ දැන් නම් මම හිතන්නේ ගොඩක් ටීම්ස් ලූට් කරලා ඉවරයි. ඉතින් දැනටමත් අපිට පේනවා 2D ටීම් එක දැනටමත් හොඳ බ්‍රිජ් එකට ආවිල්ලා පොඩි කැම්ප් පාරක් දාගෙන ඉන්නේ. ඉතින් මේ පැත්තෙන් ඇටැක් කරනවා LED ටීම් එක. මම හිතන්නේ LED ටීම් එක මෙතන කලින් විනින් ටීම් එක. ඉතින් අනිවාර්යෙන් ඒගොල්ලන්ට මේක ඉස්සරහට යන්න නම් මේකේ අනිවාර්යෙන්ම කිල්ස් සහ හොඳ කිල්ස් වලටත් වඩා මම හිතන්නේ හොඳ ප්ලේස්මන්ට් එකකට යන්න ඕනේ. ඒ ගියොත් තමයි ඒගොල්ලන්ට chance එකක් තියෙන්නේ කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් බලමු එතන මම ලකියාගේ ලොකු වාහනයක්. මොකද්ද මේ වාහනේ ඇත්තටම? මේ ඇත්තටම PUBG Mobile කියනකොට මම හිතන්නේ බේස් ප්ලේට් IronSide මේකේ වැදගත්ම ඒ කියන්නේ ගොඩක්ම ලොකු ඒ කියන්නේ සමහර ප්ලේයර්ස්ලා ප්ලේ කරනකොටත් වඩා මම හිතන්නේ ගොඩක්ම ස්කින්ස් වලට වාහන ස්කින්ස් වෙපන් ස්කින්ස් ඒ වගේ දේවල් කැරක්ටර්ස් වලට තමයි ගොඩක්ම කැමති. මම හිතන්නේ මමත් ගොඩක් වෙලාවට ඒක කලෙක්ට් කරනවා. නමුත් ගොඩක් වියදම් කරන්නේ නැහැ. නමුත් කලෙක්ට් කරනවා ගොඩක් ස්කින්ස්. ඉතින් මම හිතන්නේ මේ ලකියාගේ මම දැකලා තියෙනවා ලස්සන ගොඩක් ස්කින්ස් ගොඩක් ලස්සන ස්කින්ස් තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒ වගේ තවත් එක ස්කින් එකක් තමයි අතන මේ මම දැක්කේ. ඉතින් මම හිතන්නේ PUBG Mobile කියන්නේ මේ ස්කින්ස් තනිකර ස්කින්ස් වලින්ම මම හිතන්නේ ගොඩක් ඩිවෙලොප් වෙච්ච ගේම් එකක් තමයි. ඉතින් මේ දේ මම හිතන්නේ මේ PUBG Mobile වල තියෙන මේ ස්කින් ඩිවෙලොප්මන්ට් එක මම හිතන්නේ අනිත් ගේම්ස් උත් දැන් මේ වෙනකොට කරගෙන යනවා. ඉතින් අපි ෆයිට් එක යනකම් ඉතින් ඒ ගැන කතා වුණේ. ඉතින් ඒ අතරතුරේ තවත් දෙයක් තමයි මොනවාද සමහර ප්ලේයර්ස්ලා ගොඩක්
ස්කින්ස් එක්ක මම හිතන්නේ හොඳ ස්කිල් එකකුත් තියෙන ප්ලේයර්ස්ලා ඉන්නවා. ඉතින් ඒ ප්ලේයර්ස්ලා අතර මම හිතන්නේ ලකියා මම කතා හිටියේ ලකියාගේ ස්කින් එක ගැන ලකියාත් ඉන්නවා. ඉතින් අනිවාර්යයෙන්ම මම හිතන්නේ ලස්සනට ගිහිල්ලා හොඳට ගහන ප්ලේයර්ස්ලා අතර මම හිතන්නේ මේ හැම මේ ගොඩක් ප්ලේයර්ස්ලා ඉන්නවා. ඉතින් ඒ වගේම මම හිතන්නේ ගොඩක් ප්ලේයර්ස්ලා ඇත්තටම අන්තිමට බලනකොට ගොඩක් කැමති මේ ස්කින් කලෙක්ෂන් වලට. ඉතින් බේස් ප්ලේට් සහ IronSide මම හිතන්නේ මේ ස්කින් කලෙක්ෂන් වල කොයි වගේ ප්ලේස් එකද ඉන්නේ? IronSide නම් ගොඩක් උඩින් ඉන්නේ. මම ඇත්තරම සල්ලි වියදම් කරන්නේ නැහැ මේ ගේම් එකට. මම ඇත්තරම 7-5ක්වත් වියදම් කරන්නේ නැහැ අද වෙනකම්ම. මේ ඕගොල්ලෝ කියන හින්දාම තමයි මම දැනගත්තේ මෙතන ගොඩක් ස්කින්ස් තියෙනවා කියලා මේ ගේම් එකේ. මට දැන් කෝල් බ්‍රිජ් ස්කින් එකෙන් තමයි තේරුනේ මම මේ දැන් මැච් ස්පෙක් කරනකොට තමයි. ඇත්තම නෑ මට වෙන්නේ ස්කින්ස් මේ කියන විදිහට නම් බේස් ප්ලේට් නේද? ඇත්තරම දැන් මේ කැලුම් ගේම් ස්කින් එක වගේ ස්කින්ස් නම් මට තියෙනවා. අර RP එකෙන් ගන්න ඒවා නැත්තම් ඉතින් මට ගොඩක් ස්කින් නැහැ ඇත්තටම. මේ ඉතින් කොහොමද මම හිතන්නේ අපි ස්කින්ස් ගැන කතා කරන එක පොඩ්ඩක් පැත්තකට තියලා ටික වෙලාවකට අපි ටික වෙලාවකට ඒක කන්ටිනියු අපි පස්සේ කන්ටිනියු කරමු. මේ මෙතන අපි මම හිතන්නේ B2 වල සෙට් එක වලියකට එයිද නැහැ. ඉතින් අපි ස්කින් ගැන කතා කරමු ආයෙත් ඉතින් මෙතන වලියක් එන්න මම හිතුවා වලියක් එයි කියලා මට වලියක් එයි කියලා වලිය ඇවිල්ලා නැහැ. මම හිතන්නේ ලාගින් යනවා ඇත්තටම. අපිට පේනවා ගොඩක් ටීම්ස් මම හිතන්නේ ෆයිට් කරන්න දාසක් නැහැ දැන් මම නමුත් මම හිතන්නේ ගොඩක් ටීම්ස් ළඟින් යනවා ඒගොල්ලන්ගේ හොඳ ප්ලේස් එකක් අල්ලගන්න මැප් එක ඇතුලේ. ඉතින් මම හිතන්නේ මම කිව්වා වගේ ගොඩක් ටීම්ස් මෙතන කැම්ප් කරගෙන ඉන්නේ බ්‍රිජ් අවට. මොකද හේතුව ඒගොල්ලෝ කොයි වෙලාවෙ එහා පැත්තට පයින්න මෙහා පැත්තට පයින්න සෝන් එක යන අනුව මම හිතන්නේ මේ අන්තිම මැප් එක ගොඩක් තීරණාත්මකයි මැච් එක සහ පොයින්ට් එක බලනකොට සහ සෝන් එකත් එක්ක බලනකොට ඉතින් මේ සෝන් එක දැන් නම් මං හිතන්නේ ටිකක් ප්ලේසර් අයිඩියා එකක් තියෙනවා මිලිටරි බේස් පැත්තට තමයි සෝන් එක යන්නේ කියලා. ඉතින් අන්තිම සෝන් එක වතුර කිට්ටුවට ආවොත් නම් මං හිතන්නේ සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙයි ගොඩක් මේ ටීම්ස් වලට මේකේ වින් එකට යනකොට මං හිතන්නේ ගොඩක් තර්ඩ් පාර්ටි වෙන්න සහ ගොඩක් ලොන්గ్ ෂොට්ස් වලට යන්න මං හිතන්නේ ලොකු ප්‍රවණතාවයක් තියෙයි කියලා මට හිතෙනවා. මේක වතුර පැත්තට ආවොත් මේ සෝන් එක මම අකමැතිව සෝන් එකක් තමයි අතන වතුර පැත්තට සෝන් එක එනකොට. ඉතින් බේස් ප්ලේට් වලටත් ඇති මොන හරි වතුර පැත්තට සෝන් එක එන ගැන කියන්නේ. I mean, yeah, looking into it, this is just gonna be as what we predicted. So the zone is going towards military base actually. So the problem here is crossing into military base is either gonna be towards from the border or rather through the beach. So going through the beach is very risky because any team could possibly be camping out the beach, and also I feel like team B2R is taking all the boats at shore. So you'll definitely have to swim. They took all the boats around. I think they've still got one there. I think CB still has one here, so they'll probably go in from that. And besides that, I feel like something that I've noticed in all these matches, there's an air glider apparently. There's an air glider. This is supposed to be. I'm not sure if it works, but this is supposed to be something from the new update, but I'm not sure if it's still here because I saw it on PC, but I'm not sure if the air glide actually works. I'm pretty sure it's probably a prototype or something, just for sure, but I've never used it. But I saw this on the not on the Miramar, on the Miramar and this as well. So with comparison to that, I feel like rotating into the zone is very crucial when it comes to this. A zone like this, you'll have to go into the zone as fast as possible before things get heated up, because a lot of teams are going to come in at the same time, so that will increase the chance of you getting ambushed. So I feel like team B2R is already inside and there's an airdrop falling without anything on it. Is it a bug? Yeah, it's a bug. It's a bug. It's definitely a bug. So, what do you think? A lot of teams that are on the topmost leaderboard had already moved into the zone. I think Team Maximum is crossing the bridge, but Team 2D is camping the bridge actually. බලන්න ඔයගොල්ලෝ ස්කින් ගැන කතා කරන මේ පේන ලස්සන ස්කින්ස් ඉන්නවා. අපිට නැති ස්කින්ස් ආ මේ තියෙන්නේ. අපිට නැහැ කියන්නේ අපි දුප්පත් අය වෙන්නේ. අපි දුප්පත් මිනිස්සු. හැමෝම බෝට් වලින් යන වලද්දී මම හිතන්නේ CB ල බෝට් වලින් යනවා. එතකොට ටීම් SL ල බෝට් වලින් ගියා. එතකොට B2R ල බෝට් වලින් ගියා. මම හිතන්නේ අනිත් B2R ලත් බෝට්ටු ගන්න එන්නේ නැත්තේ. හැබැයි බෝට්ටු නැති උනේ ඉඳලා බෝට්ටු වල පොඩි හිගයක් තියෙනවා. බෝට්ටු
Go to Nanamatya. Problem. I think team team Maximum and team Goody might face off each other because they are air glider works actually. The air glider works. I didn't know this works, but I feel like Tadashi. If we could switch it to Tadashi, yeah, Tadashi. Huh? What? What was that? I think Sudhir. එතන පොඩි මිස්ටේක් එකක් වුණා ටඩාෂි මම දැන් එතනින් එනකොටම ටඩාෂි බෑක් ටු ලොබි කරලා දාම මම දැන් එයා ග්ලයිඩ් එකේ අර අරගොල්ලොත් එක්කම ගියා නම් එයාට ප්‍රශ්නයක් නැහැ මම දැන් එයා පොඩ්ඩක් රවුන්ඩ් ගහලා බැලුවා ඒක වැඩ කරන විදිය මම හිතන්නේ මම දැන් එතනම එයා බෑක් ටු ලොබි වුණා ඒකින්ද මම දැන් පිටිපස්සෙන් එලවනවා කෙලිම රැඩ්ලව සෙට් එක මම දැන් පිටිපස්සෙන් කවුද එලවන්නේ මේ කවුද එලවන්නේ Team SLDR Team SLDR මෙතන හොරා පූසා ගේමක් කියන්නේ හොරා පූසා ගේමක් කියන්නේ එතන දැන් කෙලින්ම මම දන්නේ සෙලිනොස් තාද ගේමක් ගැහුවා මම දන්නේ එලවගෙන යන අතරතුර මම දන්නේ පිටිපස්සෙන් අරගොල්ලොත් එතෑරියේ නෑ SLDR ළඟ සෙට් එක මම දන්නේ මොංග මරනවම තමයි කියලා කෙලින්ම එලෝලම ගිහිල්ලා මම දන්නේ ගහලා දැම්මා කෙලින්ම අපේ කාටද රෙඩ් සෙලිනොස්ට මම දන්නේ රෙඩ් ළඟ සෙට් එකෙත් කට්ටිය මම දන්නේ පීනන සීන් එකේ ඉන්නේ මෙතනට වෙලා මම දන්නේ පීනයි හිතන විදිහට මට හිතෙන විදිහට මම ඒගොල්ලොත් පීනන සීන් එකේ ඉන්නේ මම හිතනවා මේගොල්ලෝ පීනයි කියලා මම දන්නේ පයින් පල්ලෙහා මෙතන මේ මොකක්ද ඒකට කියන්නේ වැල්ල පයින්න බෑ the show actually. Beach. We've got the beach here, so I feel like these guys they're trying to move into the zone in the last second, so it's a huge disadvantage. So I think this bridge is quite okay because as you can see, team number 18 they're shaping moving into the zone, so it's not much of a huge deal. So I feel like it's okay for them at the moment, but no, not okay actually. The bridge is camped. This is exactly what we were talking about. Moving into the zone in the last second is a huge disadvantage, and they are getting zone damage alongside. They're getting sprayed by these bridge campers as well. Coming up from Team Esther, this is a huge disadvantage. This is a very bad thing to do actually. So the best thing that you should do if you are late to the zone as well, I think the best thing that you should do is take the water. Crossing the bridge is a huge deal because I feel like Team Maximum is also stuck on the other bridge as well because Team 2D is camping on this side of the story. So unless the team that is camping the bridge is gonna get the third party from a different side, unless that happens, it's a very risky deal. It's a very risky deal for them to just move into the zone, and we can see some Mad Max driving coming out here. They're still inside the zone, and a lot of teams just trying their best to get inside the zone. And also we've got Team Maximum still stuck in the bridge, and also they're probably gonna get third party from Team B2 from the back. Is it just LND Turbo? No. Yes, this is just LND Turbo actually. Where's the rest of the team? මම අනිත් කට්ටිය මම දන්නේ දැනටම සෝන් එකේ පිටිපස්සේ ඉන්නේ මේ ලකිලක සෙට් එක මම දැන් පිටිපස්සට බලන් ඉන්නවා මම දැන් zone එකට කට්ටිය අනිත් කට්ටිය යනකම් මම හිතන්නේ මම දැන් ටර්බෝ ගිහිල්ලා තියෙන ස්කවුට් කරන මම දැන් ටර්බෝට වැදිලා තිනවා මම හිතන්නේ පිටිපස්සෙන් ISSL ළඟ සෙට් එක මම හිතන්නේ ඩවුන් කරලා දානවා SLDR ළඟ මම හිතන්නේ දෙන්නෙක්වද කොහෙද එක්කෙනෙක්ව මම හිතන්නේ මෙතන 2TM Aries මම හිතන්නේ SL YouTube ළඟ සෙට් එක මම හිතන්නේ එක එක්කෙනා ඩවුන් කරන ගමන් ඉන්නේ මම හිතන්නේ 2TM Aries වත් ඩවුන් කරගත්ත කොහොම හරි එතන යහපැත්තේ එක්කෙනෙක් කවුරු හරි මම හිතන්නේ ක්‍රිස් ජේ මෙතන ඉන්නව කෙලින්ම දැක්කේ නෑ වගේ ඉන්න මම හිතන්නේ ක්‍රිස් ජේට ලොකු chance එකක් තියෙනවා SL Cruise නොක් කරගන්න බලමු මොකද වෙන්නේ කියලා XC Cruise මෙතන මොකක් හරි ගේමක් ගහයි නැත්තම් මෙතන කවුද අපේ ක්‍රිස් ජේ 2TM ක්‍රිස් ජේ මම SL සෙට් එක මම හිතන්නේ ෆයිට් එකක් ගන්න නැතුව ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ මූව් එක හොඳයි ඒගොල්ලෝ දැම්ම zone එකට පුෂ් කරගෙන මම හිතන්නේ zone එකට ගොඩක් කට්ටිය දැනට පුෂ් කරලා ඉවර LND ලා not LND මම හිතන්නේ maximum ටීම් එක තමයි මේ තාමත් එළියට වෙලා ඉන්නේ මම හිතනවා ඒගොල්ලෝ දැනටමත් ඇතුළට ආවොත් හොඳයි කියලා මම හිතන්නේ දැනටමත් එක්කෙනා මම හිතන්නේ එන ගමන් මම හිතන්නේ ලක්කියා කෙලින්ම ලක්කියා වෙන ලස්සන ස්කින් එක ලක්කියා's got a skin. Right. I feel like Mr. 1 Roman is probably clearing out. Yeah, we've got Team DXC here. XC Cruise taking out DXC Clumsy.
and he's probably is he gonna go in for a push? No, he's definitely gonna back off towards his teammates. So that was just a taste of what he can do. He's just gonna push in, and just like that, he's just gonna push back again. So we've got fourth. I think DXG Clumps is probably gonna get that revive as well. And the right side of the map is gonna get very, very crowded. But however, we definitely have to see what's gonna happen in this bridge, because if Team Maximum cannot make it, this is gonna be a huge change in the leaderboard, and this is gonna affect all the rest of the teams, including Team B2R, on how things are supposed to be. Cobra 2D very high on. I'm not sure if he's bugged or if he's actually there or if he's stuck there, but he's there. We've got Cobra 2D there as well. And looking at everything, what do you think, Colbreeze? What do you think? I think we can see a lot of good gameplay happening right now. What do you think about it? ඔව් මම හිතන්නේ දැන් තමයි ටික ටික සෝන් එක ළඟ වෙන මම හිතන්නේ ෆයිට්ස් වැඩි අපිට බලා ගන්න පුළුවන් ගොඩක් ටීම්ස් එන්ගේජ් වෙන හැටි. ඉතින් මම හිතන්නේ මෙතන 2D සහ 2T සහ SL team එක මම හිතන්නේ මෙතන ෆයිට් එකකට එන්ගේජ් වෙලා ඉන්නේ. ඉතින් දැනටමත් මම හිතන්නේ 2T team එකට සෑහෙන ප්‍රෙෂර් එකක් එල්ල කරන්න පුළුවන් වෙලා තියෙනවා. දැනටමත් එක්කෙනෙක් ඩවුන් කරලා තියෙනවා. ඒ අතරතුරේ මම හිතන්නේ එයාව ගන්න ෂේප් එකේ 0 යන අතරතුරේ මම හිතන්නේ ස්විච් එකකින් කවර් එකක් තියෙනවා. එයා මම හිතන්නේ පොඩක් මූව් වෙවි එහාට මෙහාට මූව් වෙවි පොඩක් බේට් කරන තත්ත්වයක් තමයි අපිට පේන්නේ. ඉතින් බලමු අපිට හොඳ ඇන්ගල් එකක් ගන්න පුළුවන් වේද කියලා මෙතන අපිට යන සිටුේෂන් එක ගැන. ඉතින් මම හිතන්නේ දැනටමත් SL team එකේ අපි දැක්ක 3 දෙනා ඉතින් මේකට ජොයින් වෙලා තිබුණා. මම හිතන්නේ ඔන්න තවත් AWM shot එකක්. නමුත් මම හිතන්නේ එතන knock එකක් ගන්න chance එකක් හම්බුනේ නැහැ. එතනින් වෙන පැත්තකින් මම හිතන්නේ තවත් team එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. එතන CV Code Blacks team එක තමයි ඇවිල්ලා තියෙන්නේ. Code Blacks team එකට මම හිතන්නේ දෙපැත්තම හොඳ open එකේ පේන තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් බලමු මේගොල්ලන්ට පුළුවන් වේද කියලා මෙතන points ටිකක් ගන්න ඉස්සරහට යනකොට මම හිතන්නේ මෙතන වාහනේ කුඩු කරලා කොහොම හරි රෝද ටික පුපුරව ගන්න තමයි try එකක් දෙන්නේ. ඉතින් බලමු ඒක මොන වගේ දෙයක් කියලා. මම තවත් තරුව මං හිතන්නේ SL team එකට මෙදාපාර වාහන වලින් සෑහෙන අපලයි වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. මං හිතන්නේ තරුවත් ඔන්න වාහනයක් කුඩු වෙලා එතන කිල් වුණාද නැත්නම් නොක් වුණාද කියන එක තාම මට හිතා ගන්න බෑ. නමුත් මං හිතන්නේ එතන වාහනයක් කුඩු වුණ තත්ත්වයක් තමයි මම දැක්කේ. ඉතින් ඒගොල්ලෝ බලමු ඒගොල්ලොත් මං හිතන්නේ මේකේ අනිවාර්යයෙන්ම මේ ටීම් මේ හොඳ පොයින්ට්ස් ප්‍රමාණයකට යන්න ඕන ටීම් එකක්. ඉතින් ඒගොල්ලෝ බලමු මොන වගේ දෙයක්ද මෙතන කරන්න කියලා. ඉතින් ඒ අතරතුරේ මං හිතන්නේ Maximus team එකත් මම හිතන්නේ මෙතන ෆයිට් එකට එනකම ඉන්නේ ලකියා ෂේප් එකේ මම හිතන්නේ රෂ් එකක් ඇවිල්ලා තියෙන්නේ. කලින් මැප් එකේ මම හිතන්නේ හොඳ ෆයිට් එකක් දුන්න ප්ලේයර් කෙනෙක් බෝල්ට් ඇක්ෂන් වලින්. නමුත් මේ මැප් එකේ මම හිතන්නේ බෝල්ට් ඇක්ෂන් ෆයිට් කරන්න අමාරුයි මේ තියෙන තත්ත්වයට අනුව. ඉතින් බලමු ලකියා මොන වගේ ෆයිට් එකක් මෙතන දෙයිද කියලා. ක්ලෝස් රේන්ජ් ෆයිට් එකට. ඉතින් මම හිතන්නේ අනිත් ටීම් මේට්ලා නම් පොඩක් ඈතට ඉන්න දැනටමත් එක්කෙනෙක් කිල්ම වෙලා ගිහලා තියෙනවා. මම හිතන්නේ මෙතන 2D ලගෙන් ලොකු ප්‍රෙෂර් එකක් මම හිතන්නේ LND ටීම් එකට එල්ල වෙන තත්ත්වයක් තියෙනවා. ඉතින් බලමු ඒගොල්ලෝ මොන වගේ දෙයක්ද මෙතන ලකියා මොන වගේ දෙයකටද මූණ දෙන්න යන්නේ කියලා බලමු. මෙතන මම හිතන්නේ දැනටමත් එක්කෙනෙක් knock කරගන්න try එකක් දෙනවා. නමුත් මම හිතන්නේ knock කරගන්න chance එක නැහැ. ලකියාව knock කරලා යන අතරතුරේ මම හිතන්නේ එහා පැත්තෙන් එයාගේ ටීම් මේට්ලා ඉන්නේ පොඩක් ඈතින්. ඒකට මම හිතන්නේ 2D ලගෙන් ලොකු ප්‍රෙෂර් එකක් මම හිතන්නේ එල්ල වෙලා ලකියාව kill කරලා දානවා. ඒ අතරතුරේ මම හිතන්නේ LND ටීම් එකේ දැනටමත් දෙන්නෙක්ව කිල්ම වෙලා ගිහිල්ලා ඉවරයි. ඉතින් මෙතන මම හිතන්නේ 2D ලා ටීම් එක තාමත් ප්‍රෙෂර් කරන ගමන් ඉන්නේ. ඉතින් බලමු ඒගොල්ලන්ට මොන වගේ දේවල් මෙතන කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අනිත් පැත්තෙන් මම හිතන්නේ B2R ටීම් එක තාමත් අපි දැක්ක මොන දා B2R ටීම් එක මම හිතන්නේ සෝන් එකට යන්නම try එකක් දුන්නා. ඒගොල්ලෝ බෝට් 2 අරගෙන මම හිතන්නේ වාහන අරගෙන shape එක මම හිතන්නේ සෝන් එකේ හොඳ ප්ලේස් එකක් අල්ලන හොඳ හයි ග්‍රවුන්ඩ් එකක් අල්ලන ඉන්නවා. තාමත් ඒගොල්ලන්ට අනිවාර්යෙන් හොඳ මයින්ඩ් සෙට් එකක් තියෙනවා. ඒගොල්ලන්ට මේක කොහොමද ප්ලේ කරන්න ඕනේ, මේක කොහොමද ඒගොල්ලෝ මේකෙන් සර්වයිව් වෙන්නේ කියන එක. ඉතින් ඒ අතරතුරේ මම හිතන්නේ කෝඩ් බ්ලැක් ටීම් එක මෙතන ඇවිල්ලා මම හිතන්නේ ලොකු ඇටැක් එකක් යනවා මේ ISSL ටීම් එකෙන් DHG ටීම් එකට. ඉතින් බලමු අපිට මේ පැත්තට තියාගන්න පුළුවන් වුණොත් මම හිතන්නේ එතනත් මම හිතන්නේ ටීම්ස් දෙක තුනක් එක දිගට ෆයිට් එකක් යන තත්ත්වයක් තමයි තියෙන්නේ. තාමත් ISSL ටීම් එකේ full team එකම alive ඉන්නවා kills 4කුත් එක්ක. ඉතින් මම හිතන්නේ මෙතන ඒගොල්ලන්ට ලොකු ෆයිට් එකක් දෙන්න පුළුවන් වෙයි කියලා තමයි මට හිතා ගන්න පුළුවන් තත්ත්වයක් තියෙන්නේ. ඉතින් බලමු මොන වගේ දෙයක් වෙයිද කියලා. මම හිතන්නේ DHG ටීම් එක දැනටමත් දෙන්නෙක් කිල් වෙලා ගිහිල්ලා ඉවරයි කියලා තමයි මම දැක්කේ. ඉතින් ප්ලේ සෝන් එකටත් නෙතාව කිල් වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ පැත්තේ මම හිතන්නේ ISSL ටීම් එක ඔන්න දැන් ඇති. දැන් මෙතන අපිට ගන්න තිබුණ කිල්ස් ටික අපි ගත්තා. අපි ටක් ගාලා ගිහිල්ලා සෝන් එක ඇතුළේ තනක් හොයාගමු. අපිට හොඳ ප්ලේස් එකක් ඕනේ මේ වෙලාවේ සෝන් එක ඇතුළේ කියන එක තමයි මම හිතන්නේ ISSL ගෙන් මාතේ. මම හිතන්නේ ඒගොල්ලෝ ෂේප් එකේ සෝන් එකට යන්න try කරනවා. නමුත් මම හිතන්නේ ජිමීව knock කරගන්න පුළුවන් වෙනවා. SL ටීම් එකට. ඒසුත් මම හිතන්නේ මෙතන කැලුමුත් එනවා ඉස්සරහට. ඇවිල්ලා මම හිතන්නේ ෂේප් එකේ වට වෙලා මම හිතන්නේ එතන ස්මෝක්ස් දාලා අනිවාර්යෙන් ටීම්මේට්ලා රිවයිව් කරගෙන මෙතන කොහොම හරි සර්වයිව් වෙන්න ඒගොල්ලෝ දැන්වත් ඒගොල්ලන්ගේ ස්පොට් එක අල්ලගෙන ඉවරයි සෝන් එක ඇතුලේ. ඉතින් ඒගොල්ලෝ මෙතන සර්වයිව් වෙන්න කොහොම හරි try එකක් දෙයි. නමුත් මම හිතන්නේ මෙතන ලේසි ප්ලේස් එකක් නෙමෙයි ඇත්තටම සර්වයිව් වෙන්න. ඉතින් ඒගොල්ලන්ගේ ප්ලේස් එක තෝරගත්ත ප්ලේස් එක ගැන මොකද හිතන්නේ බේස් ප්ලේස්? Yes, I mean, they're taking in the water, trying to just have a couple of dips in and hold on in the water. I mean, considering
the rest of the ground, I mean, most of the ground is occupied, so I feel like the only place available is the water. So can't blame them, because the only place that is not occupied is going to be the water. So if they could just hold off, and somehow make sure that, you know, if they could just hold off and make sure that they could do a better job at surviving, they could just, you know, basically get in some placement points. So I feel like that's a good deal. And we've got Team B2R here, and the B2R here probably going in for that revive, but Team B2R getting pressured by Team 2D. ISS Jimmy taking off CB Sudhira there. On the other side, I think Team Maximum is right in the middle, and Team SL gonna face off a lot of problems at the same time. So we've got ISSL, Lanka, DXG Clumsy, and a couple of players here. I'm not sure exactly. I'm not sure exactly. We've got Team TRX actually. So many fights happening at the same time. So we've got Yuki. I think Yuki B2R. It's not very much here, but I think it's Yuki B2R. So we've got Yuki B2R there. WG SLDR. March is also there, and also we've got CB Sudhir alongside SL. A lot of knocks happening. A lot of knocks happening at the same time. It's very hard to keep track of. අනිවාර්යයෙන්ම ඔයා කිව්වා වගේම හරි හිතන්නේ මෙතන ඕල් එකේ දාගෙන කට්ටිය කෑගහනවා ඉතින් අවුලක් නැහැ B2R එකේ තමයි හිතන්නේ මෙතන මේක ගදින මට B2R vs 2D ෆයිට් එකේදී මම හිතන්නේ ලොකු ඩැමේජ් එකක් වෙලා තියෙනවා B2R ට මම හිතන්නේ B2R ලා දෙන්නෙක් මෙතන සෝරි දෙන්නෙක් නෙමෙයි එක්කෙනෙක් බැක් ටු ලොබෙලා තියෙන අතර මම හිතන්නේ රොමි මෙතන බැක් වෙන්න try කරනවා මෙතන රොමි බැක් වෙනවා අත්තරේම මම හිතන්නේ මෙතන පික්සි මෙතන මොකද්ද මේ කරන්නේ මට හිතෙන්නේ මෙතන පිටිපස්සෙන් කාර් එක මොකක් හරි වෙලා තියෙනවා මම හිතන්නේ අර එළියක ඉන්න bro team up let's go bro කියන අඩෝ I think we don't have to commentate anymore. Good comparing is happening in the all chat at the moment. So yeah, so like it's way better than ours actually. Like we've got a lot of teams on the all chat. TRX Shadow already taking on good video. I think Team B2R not doing so good at the moment. They're gonna get pressured. Pixie B2R last man standing for Team B2R. Can they make it somehow? Robin 2D trying to get inside that vehicle. I think the vehicle's bugged. It's gonna explode anytime soon now, and I feel like Robin 2D is gonna get. Yeah, I feel like Robin 2D is gonna get exploded anytime soon now if he does not move out of that buggy. Right, I feel like that buggy is bugged. It might just take damage and finally explode. I'm not sure. මං හිතන්නේ ඒ බග් එක හින්දා මෙතන බග් එක පුරන්න ඉඩ තියෙනවා. I think මං හිතන්නේ රොමි ඉක්මනට පාවිච්චි කරොත් තමන්ගේ M4 එක හරි අතේ තියෙන ගන් එක මම හිතන්නේ ඒක එක්ස්ප්ලෝඩ් කරන්න ඒක බ්ලාස්ට් කරන්න අනිවාර්යයෙන්ම එයාට සිද්ධ වෙවි නැත්නම් එතන පිටිපස්සෙන් ආපු එක්කෙනෙක් කවුරු හරි එතන බගියට ගැහුවොත් එම රොමීට යන්න වෙන්නේ බෑක් ටු ලොබි ගලින්ම ඉතින් ඒ අතරේ මම දන්නේ මේ 500ක් විතර මේක ඇතුලේ කොහොමද ගාගන්නේ මම හිතන්නේ මෙතන හොඳම කවර් එක වෙලා තියෙන ඇත්තටම වතුර ඉතින් ගොඩක් ටීම්ස් අපිට පේනවා ඇත්තටම වතුරේ තාමත් ඉතින් මට තාම හිතාගන්න කොහොමද team number 14. Look at team number 14. Something really nice is happening right now behind the crate in the water. That's a crate actually, like in the water. I think that is why they were telling let's team up. I think two of them they're together from different teams. I think this is very good of L&D Turbo. He using that buggy to heal himself, and Cairo actually, my bad, Cairo. He's using the buggy to heal himself, and a lot of knocks happening at the same time. We've got CP Sudhira throwing in nades, Pixie B2R trying his best, taking out Romy and CP, and I'm taking out TRX, Shadow, a lot of teams. We've got LND, Cairo still inside the water, representing Team Maximum, and we've got Team 12, Team CB finally making a comeback for it, and we've got Pixie. Last man standing up for Team B2R. He's trying his best to throwing some nades. Amata Siri, the nades did not go. මට තාමත් හිතා ගන්න බෑ ඇත්තටම මේ බේස් ප්ලේ කොහොමද පික්සි මෙතන සර්වයිව් වෙලා ඉන්නේ කියන එක. මෙතන මම හිතන්නේ රිෆ්ලෙක්ට් වෙනවා. මෙතන නේට්ස් ගොඩක් දාගත්තා මම හිතන්නේ මෙතන නේට්ස් ස්මෝක් ගොඩක් දාගත්තා හැබැයි එකක්වත් බැක් ටු ලොබි උන්නේ තාම. CV attempts just rushing into the water with the vehicle. He's going to do the same thing. He's going to get into the water as well. And the sword is set towards the water. We've got CV attempts
We've got a lot of CB teams and team number 5 moving into the zone. I think Pixie B2 has a nice chance of going in for a... No, he does not. Cobra 2D in the last second, he goes out for that full knock, and CB Atom just confirming that is a very nice angle coming out from CB Atom. He's just in the passenger seat actually, he's just shooting. And he's spotted, definitely spotted, and that water's not going to help the vehicle from exploding. So he's definitely got to move away from it. And call me is what's happening. I'm very confused of what's happening. මං කිව්වත් වගේ මං හිතන අන්තිමට සෝන් එක ආවේ වතුරට මං හිතන්නේ වතුරට ආපෙකෙන් සෑහෙන ලොකු වෙනසක් මේ හැම අපි දැක්කට වඩා සෑහෙන ලොකු වෙනසක් මං හිතන්නේ කට්ටිය පීනන තරගයක් මෙතන තියෙන්නේ. ඒ අතරතුරේ මං හිතන්නේ CB ටීම් එකට තමයි මෙතන ලොකු chance එකක් තියෙන්නේ. ඒගොල්ලන්ගේ දෙන්නෙක් උඩ ඉන්නවා, එක්කෙනෙක් වතුරේ ඉන්නවා. ඉතින් අනිවාර්යෙන්ම මං හිතන්නේ මෙතන CB ටීම් එක win එකකට යයි කියන එක තමයි මට I think Atom is giving out the location and the team is shooting at them. අනිවාර්යෙන් මං හිතන්නේ මෙතන හොඳ ෆයිට් එකක් දෙනක මං ඉන්නේ කෝඩ් බ්ලැක් ටීම් එක දැනටමත් 3 දෙනෙක් ලයිව් ඉන්නවා. තාමත් ටීම්ස් 3ක් ලයිව් ඉන්නවා. බලමු මෙතන කාටද චිකන් ඩිනර් ඇතුළු කවුද මෙතන ෆයිට් කරන්න කියලා මං හිතන්නේ reckless මං හිතන්නේ ඇතුළටම කියලා වතුරට කියලා ෂූට් කරන තත්ත්වයක් තියෙන අපේ last man alive ඉන්නේ 3 teams තාමත් මං හිතන්නේ LND ටීම් එකේ එක්කෙනෙක් survive වෙලා ඉන්නවා. එයා තමයි මං හිතන්නේ ඈතින් ඉන්නේ second place එකට එන්න පුළුවන් වෙලා තියෙනවා LND ටීම් එකට දැන් මේ වෙනකොට බලමු CB 3ක් සහ 3v1 එකක් තමයි තියෙන්නේ. ඔන්න අවසානයේ මං හිතන්නේ zone එක තීරණය කරනවා LND ටීම් එක lobby එකට යවන්න නැති වුණා. එක kill එකක්වත් ලබා ගන්න පුළුවන් වෙලා නැහැ. නමුත් මං හිතන්නේ second place එක survive වෙන්න පුළුවන් වෙනවා. ඒ අතරතුරේ මං හිතන්නේ වෙනසක් ලොකු වෙනසක් කරමින් kills 20ක් මං හිතන්නේ kills 20ක් අරගෙන කෝඩ් බ්ලැක් ටීම් එක ෆස්ට් ප්ලේස් එකට එන්න පුළුවන් වෙලා තියෙනවා. මං හිතන්නේ ලොකු පෙරලියක් මේක. ඇත්තටම මේ මං හිතන්නේ ෆස්ට් ටයිම් මං හිතන්නේ කෝඩ් බ්ලැක් ටීම් එක මෙච්චරලා ගොඩක් බැටිලා හිටියේ. නමුත් මං හිතන්නේ අන්තිම හොඳ කම්බැක් එකක් එක්ක මං හිතන්නේ කිල්ස් 20ක් මං හිතන්නේ ෆස්ට් ටයිම් අපි දැක්කේ මේ ෆයිනල්ස් වල කිල්ස් 20ක් ගත්ත ටීම් එකක්. ඉතින් කිල්ස් 20ක් අරගෙන මං හිතන්නේ ෆස්ට් ප්ලේස් එකට එන්න පුළුවන්. දැන් මං හිතන්නේ පොයින්ට්ස් 40ක් කිට් වෙන්න මං හිතන්නේ ඇදලා තියෙනවා CB ටීම් එකට. ඉතින් සෙකන්ඩ් ප්ලේස් එකට LND ටීම් එක OPX ලකියා කයිරෝ සහ ටර්බෝ සහ RZ කියන 4 දෙනා මම හිතන්නේ සෑහෙන ෆයිට් එකක් දීලා අන්තිමට මම හිතන්නේ කයිරෝ සෝන් එක ඇතුලේ කොහොම හරි වතුරට වෙලා ඉඳලා මම හිතන්නේ සෙකන්ඩ් ප්ලේස් එකට අරන් එන්න පොයින්ට්ස් 14ක් මම හිතන්නේ ටීම් එකට අරන් දෙන්න පුළුවන්කම හම්බුණා. ඉතින් අපේ තර්ඩ් ප්ලේස් එකට ඇවිල්ලා තියෙන්නේ B2R ටීම් එක. B2R අපේ සෙකන්ඩ් ටීම් එක මම හිතන්නේ. ඉතින් ඒගොල්ලොත් මම හිතන්නේ තර්ඩ් ප්ලේස් එකට එන්න සෑහෙන ෆයිට් එකක් දීලා මම හිතන්නේ වතුරේ බැහැගෙන ඉඳලා සෑහෙන ෆයිට් එකක් දීලා අන්තිමට කොහොම හරි තර්ඩ් ප්ලේස් එකට එන්න පුළුවන්. මම හිතන්නේ අපි නොදැක්ක වෙනස්ම විදියේ ෆයිට් එකක් ඇත්තටම මම හිතන්නේ අනිත් පැත්තෙන් බලනකොට කොහොමද කිල්ස් බෙදලා තියෙන්නේ කියලා බැලුවොත් අපේ රැට් ටීම් එක මම හිතන්නේ කිල්ස් අරගන්න හම්බෙලා නැහැ. DXC ටීම් එක ඇවිල්ලා තියෙනවා 5th place එකට කිල්ස් එකක් අරගෙන. ඊට මම හිතන්නේ SL ටීම් එක 6th place එකට ඇවිල්ලා තියෙනවා කිල්ස් අරගන්න හම්බෙලා නැහැ. ගොඩක් ටීම්ස් මම හිතන්නේ මේ කිල්ස් 7 අතර හිටපු ටීම්ස් වලට කිල්ස් අරගන්න හම්බෙලා නැහැ. ඒගොල්ලෝ අතරේ නෙන්දී කොහොමද රිග්ගා කිල් ගාලේ. අනිවාර්යයෙන් මම හිතන්නේ මේක වතුර සහ සෝන් එක අතර තීරණය වෙච්ච ෆයිට් එකක්. මම හිතන්නේ ගොඩක් ලොකු ෆයිට් එකක් දුන්නා. මම හිතන්නේ 2D ටීම් එක, B2R ටීම් එක සහ ISSL ටීම් එක ගොඩබිම ඉඳගෙන බලමු අපිට ඒගොල්ලන්ගේ ස්කෝර් බෙදලා කියලා තියෙන කියලා බලා ගන්න පුළුවන් අපිට IronSide බලමු අපිට පහලට යනකොට අපිට B2R ටීම් එකේ කිල්ස් 3ක් කරන් තියෙනවා. ISSL ටීම් එකත් මම කිව්වත් වගේ හොඳ ෆයිට් එකක් දීලා දෙනවා කිල්ස් 8ක් කරන් තියෙනවා. ඊට අමතරව තව ටීම් එකක් තමයි අපේ 2D ටීම් එක. 2D ටීම් එකත් මම හිතන්නේ කිල්ස් 6ක් වගේ ප්‍රමාණයක් කරන් තිබුණා. ඉතින් මම හිතන්නේ හොඳ ෆයිට් එකක්. මම හිතන්නේ හොඳ ෆයිට් එකක් වගේම අන්තිමේදී මම හිතන්නේ හොඳ ෆන් එකකුත් අවසාන මැප් එකේ ෆයිනල් එකේ අවසාන මොහොතේ මම හිතන්නේ අපිට ගන්න පුළුවන් වුණා කියලා මම හිතනවා. ඉතින් ඒක මම හිතන්නේ ඒක වෙන්න ඇති අපේ බේස් ප්ලේ එක සහ IronSide මතේ. අනිවාර්යයෙන්ම ඉතින් මම කියන්නේ දැන් මට තව දෙයක් මතක් කරන්න තියෙනවා. දැන් මේ මැප්ස් ඔක්කොම ඉවරයි, මැචස් ඔක්කොම ඉවරයි. ඉතින් හැබැයි අපිට දැන් එක දිගට අපිට දෙන්න පුළුවන් ඔයගලන්ට රිසල්ට් ෂීට් එක. ඉතින් ඔයගොල්ලෝ රැඳී සිටින්න ඔයගලන්ගේ ලයිව් එකේ දැනටමත් අපිට රිසල්ට් ෂීට් ඇවිල්ලා තිනවා. කලින් මැච් එකේ රිසල්ට් ෂීට් ඒ කියන්නේ අපේ මිරාමරගේ මේ රිසල්ට් ෂීට් එක ඇවිල්ලා තිනේ. ඒකෙත් එක්කම ටොප් ඕවරල් රිසල්ට් ෂීට් එක ඇවිල්ලා තියෙන මැප් පහේම. ඉතින් අපිට දැන් තව චුට්ට වෙලාවකින් අපිට ඒතර මේකේ ඉරංගල් මැප් එකේ රිසල්ට් ෂීට් එකයි ඉරංගල් මැප් එක කියන්නේ ලාස්ට් මැප් එකේ රිසල්ට් ෂීට් එකයි ඒ කියන්නේ මුළු ටූර්නමන්ට් එකේම රිසල්ට් ෂීට් එක අපිට විනාඩි 15ක් ඇතුළත එනවා. ඉතින් අනිවාර්යයෙන්ම රැඳී සිටින්න ඔයගොල්ලන්ගේ ලයිව් එකේ අපේ ලයිව් එකේ රැඳී සිටින්න අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න දැන් අමතක කරන්න එපා. ෆලෝ කරපු නැති කට්ටිය අනිවාර්යයෙන් Facebook ෆලෝ කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ ස්ට්‍රීමර්ස් ලව ඔයාලට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඉන්න දෙන්න සහ තම අපේ තවත් ඉන්න බේස් ප්ලේට්
සහ කෝල්බ්‍රිස්ට අමතරව අපේ තවත් ඉන්න ස්ට්‍රීමර්ස්ලා AG ස්නූ බ්ලයින්ඩ් එතකොට ඩිප්ලොයි ඒගොල්ලන්ගේ pages subscribe කරන්න follow කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු ටක් ගාලා මේ මැප් එකේ කියන්න ඕන තියෙන දේවල් ඔක්කොම කෝල්බ්‍රිස් ඔයගොල්ලන්ට කිව්වා මේ ලාස්ට් මැප් එකේ. ඉතින් අපි යමු ටක් ගාලා අපේ බේස් ප්ලේට්ගේ අදහසත් බලන්න. මොකද මට එතකොට ටක් ගාලා අපිට ලෝඩ් කරන්න අපේ ටෙක්නිකල් ටීම් එක ලෝඩ් කරන්න පුළුවන් වෙයි. Yes, so guys, my ideas on it was that final sword was just so unique actually. I don't know, like, you know, it's very hard to see something like that in a tournament of this caliber, and we saw that on Dynami 2021. Half of the zone was underwater and the rest was in the on land, and a lot of teams were inside the water actually. A bunch of them, most of them chose to pick water over the land. So just because of that, I think just because of that utilization, I think they managed to get a good number of placement points here as well, especially Team Maximum. I think the LND Cairo, I think did a very good part actually. He tried his very best to somehow, even though he's got no teammates remaining, he just tried his very best to stick on the water, just hold his breath somehow, and use that buggy to heal himself at the same time. So he just, prevented his head popping out of the water and eventually getting shot. So that was pretty much very well played by Team Maximum right there. So moreover, I think speaking of Team Cold Blacks, I think CB Atom there just did a huge part at it. He just did a huge part at it just because he went into that. He basically took his jeep and raided himself into the water, and he was switching seats and shooting each and every person that pops out towards the water, so that he was giving information to his team at the same time. So that was pretty much well played by CB Atom. I feel like he basically popped off. So jumping into it, guys, I think the final match 5 standings are here for the weekend match, right? අනිවාර්යයෙන්ම yeah. හරි. I think අපි ඇවිල්ලා තියෙන කෙලින්ම weekend map එකේ final standing එකට. ඒ කියන්නේ weekend map එක only standings තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මේක team maximum අරන් තියෙන ලකුණු 34ක්. එතකොට team radicals අරන් තියෙන ලකුණු 17ක්. එතකොට ISS set එක අරන් තියෙන ලකුණු 15ක්. soldiers esports අරන් තියෙන ලකුණු 14ක්. එතකොට TR black cats අරන් තියෙන ලකුණු 11ක්. DXG bloodthirsty අරන් තියෙන ලකුණු 9ක්. එතකොට SL family අරන් තියෙන ලකුණු 9ක්. P2R ලා set එක අරන් තියෙන ලකුණු 8ක්. එතකොට team SL අරන් තියෙන ලකුණු 7ක්, team Zeus අරන් තියෙන ලකුණු 6ක්. මේක නිකන් අර පිළිවෙලට අඩු වෙන වගේ සීන් එකක් තියෙන්නේ. ඉතින් DXG 2TM තියෙන ලකුණු 2ක්. එතකොට Cold Blacks ලකුණු 2යි. එතකොට Cold Force ලකුණු 2යි. එතකොට ඔහොම Cold Force ඉඳලා bullet track වෙනකන් ඒ කියන්නේ 24k goal bullet B2R nasty team nasty. එතකොට බුලට් ට්‍රැක් වෙනකම ලකුණු එක ගාන තමයි අරන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මොකද හිතෙන්නේ මේක අපේ අපේ weekend map එකේ final standing එක මොකද හිතෙන්නේ ඔයගොල්ලන්ට මේ ටික ගත්තන් පස්සේ final standing එක ගැන? මොකද අපි මං ගාව දැන් final standing එකක් තියෙනවා after 5 matches. Yes, so I feel like that's a huge spot for Team Maximum actually. That's a huge spot for Team Maximum, and also a lot of teams, they just outplayed themselves, tried their very best, but I'm not sure if this could just add up to what happened. So I think you've got the overall standings, and that is I think there you go, that's the overall standings. And I'd like to hand over the mic to Cold Breeze. I think he's got more insight on this. Yes, Cold Breeze, this is overalls. ඔව් මං හිතන්නේ මං හිතන්නේ අපේ අවසාන මිර්මාර් මැප් එකේ වෙනකන් තිබුණ පොයින්ට්ස් වෙන්න ඕනේ. ඉතින් මම හිතන්නේ after 5 matches. ඔව් මිර්මාර් මැප් එක. after 5 matches කියන අපේ අවසාන මිර්මාර් මැප් එක වෙනකන් තිබුණ පොයින්ට් ටේබල් එකේ. ඉතින් බලමු අපි මොකද වෙලා තියෙන්නේ කියලා. මම හිතන්නේ තාමත් ඉදිරියෙන් ඉන්නේ. මම හිතන්නේ first map එකේ ඉඳලා 5th map එක වෙනකම් ඉදිරියෙන් ඉන්නේ B2R team එක 102ක් පොයින්ට්ස් අරගෙන. මම හිතන්නේ මේක අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට
ලොකු පිටුවහලක් වෙන්න ඊළඟ මැච් එකට යනකොට කියන්නේ ලාස්ට් මැප් එකට යනකොට ඒගොල්ලන්ගේ මයින්ඩ් සෙට් එකට ඉතින් ඊට අමතරව මැක්සිමම් ටීම් එක හොඳ කම්බැක් එකක් වුණා මේ මැප් එකේදී 89 පොයින්ට්ස් ගන්න පුළුවන් වෙනවා ටීම් SL මම හිතන්නේ ඒගොල්ලොත් හොඳ ෆයිට් එකක් දුන්නා 85 අරගෙන තියෙනවා පොයින්ට්ස් ඊට අමතරව ISSO ටීම් එක මේ වෙනකන් හොඳ ෆයිට් එකක් දීලා තිබුණා 70 points අරගෙන තියෙනවා ඊට අමතරව soldiers team එක ඒගොල්ලන්ට පොඩ්ඩක් සමහර maps වල ප්‍රශ්න ඇති වුණාත් මම හිතන්නේ ඒගොල්ලෝ ගන්න පුළුවන් maps වල උපරිම points අරගෙන 69 points අරගෙන තියෙනවා ඒගොල්ලෝ හොඳ fight එකක් දීලා තියෙනවා මේ වෙනකම්ම ඊට අමතරව team radicals හොඳ chicken dinner එකකුත් එක්ක මම හිතන්නේ සෑහෙන fight එකක් දුන්නා 60 points අරගෙන තියෙනවා team Zeus 46 points අරගෙන තියෙනවා ඊට අමතරව family 39 points අරගෙන තියෙනවා cold force 2D team එක 23 points ඊට අමතරව black cats 23 points DH2TM team එක 22 points ඊට අමතරව bloodthirsty 21 24k gold team එක 19 points code blacks team එක මම හිතන්නේ අවසානයේ chicken dinner එක ගන්න code blacks නමුත් මම හිතන්නේ මේ වෙනකම්ම ඒගොල්ලෝ chicken dinner එකක් අරන් තිබුණේ නැහැ. ඉතින් ඒගොල්ලන්ගේ first එක තමයි අවසාන map එකේ. නමුත් ඒගොල්ලන්ට මම හිතන්නේ කලින් maps වල points පොඩ්ඩක් මදි වුණ හින්දා මම හිතන්නේ ඒගොල්ලන්ට placement එකට එන්න මොන වගේ තත්ත්වයක් තියෙයිද කියන එක අපිට තාම කියන්න බෑ. ඉතින් බලමු මේක මොනවා වෙයිද කියලා. ඉතින් එතන 14 points අරගෙන තියෙනවා. B2 team nasty 13 points අරන් තියෙනවා. ඊට අමතරව bullet tracks අරන් තියෙනවා 11 points. ඉතින් ඔහොම තමයි අපේ point table එක fifth map එක වෙනකම්ම බෙදලා ගිහලා තිබුණේ. ඉතින් මම හිතන්නේ last map එකත් ඉවරයි. ඉතින් සමහර ලාවට ඕගොල්ලෝ දන්නවනේ මෙතන මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම අමුතුවෙන් ආයෙ කියන්න ඕනේ නැහැ මම හිතන්නේ. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම කවුන්ට් කරන ඇති ඕගොල්ලන්ගේ පොයින්ට්ස් කොහොමද ඕගොල්ලන්ට හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් මම හිතන්නේ ලාස්ට් පොයින්ට් ටේබල් එක විතරයි ගේන්න තියෙන්නේ. ඉතින් IronSide කියයි අපිට ඕගොල්ලන්ට දෙන්න පුළුවන් මේ පොයින්ට්ස් ටේබල් එක කොයි වෙලාවටද කියලා. තව විනාඩි 15ක් හෝ 10ක් අතර තමයි ඒක ගන්න පුළුවන්. ඒ කියන්නේ ලාස්ට් ඕවරල් ස්ටෑන්ඩින් කියන්නේ මුළු ටූර්නමන්ට් එකේම ඕවරල් ස්ටෑන්ඩින් විනාඩි 15ක් හෝ 10ක් ඇතුළත අපිට ගන්න පුළුවන්. මම හිතනවා දැනටමත් අපි හදලා ඉවරයි. ලාස්ට් එරංගල් මැප් එකේ කියන්නේ ලාස්ට් මැච් එකේ පොයින්ට්ස් ඉතින් අපි තව විනාඩි 2-3ක් ඇතුළත ටක් ගාලා ග්‍රැෆික් ඩිසයින් සීන් එක දාලා ඔයගලන්ට ගෙනල්ලා දෙන්නම්. තව විනාඩි 2-3ක් ඇතුළත ඉතින් ඔයගොල්ලෝ රැඳී හිටින්න යන්න එපා ලයිව් එකෙන්. ඉතින් ඔයගලන්ට ලයිව් රිසල්ට් බලන්න ඕන නම් මේක තමයි ලයිව් රිසල්ට්. මොකද අද ඔයගලන්ට රිසල්ට් හම්බෙන්නේ නැහැ ඔයගලන්ගේ ගෲප් වලට. මොකද අපි මේවා ආයෙ රීචෙක් කළා තමයි අපි ආයෙ වන්නේ ඔයගලන්ට හෙට. මොකද ලොකු ප්‍රයිස් එකක් දෙන්න තියෙන ඔයගලන්ට 50k ප්‍රයිස් එකක් දෙන්න තියෙනවා. ඉතින් ඒ ප්‍රයිස් එක දෙන්නත් කලින් අපි ප්‍රොසීඩියර් එකක් කියලා තියෙනවා ඔයගලන්ට. ඒ ප්‍රොසීඩියර් එක ෆලෝ කරන කට්ටියට තමයි ඒ ප්‍රයිස් එක හම්බෙන්නේ අනිවාර්යයෙන්ම. ඉතින් සෙට්ලා ඉන්න තාමත් ඔයගලන්ගේ රිසල්ට්ස් ඉවර නැහැ. ඉතින් රිසල්ට් දීලා ඉවර නැහැ. තව එකම මේක රිසල්ට් මුළු ටූර්නමන්ට් එකේම දැනට තියෙන රිසල්ට්ස් ටික අපි දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් රැඳී සිටින අපිත් එක්ක අනිවාර්යයෙන්ම මම ආයෙත් කියනවා ෆලෝ කරලා නැති කට්ටිය අනිවාර්යයෙන්ම අපේ ස්ට්‍රීමර්ස්ලා සහ මාව මගේ Facebook page එක ෆලෝ කරන්න. ඉතින් ෂෙයා කරලා නැති කට්ටිය දැනුත් ෂෙයා කරන්න chance එක තියෙනවා. ඉතින් subscribe කරන්න නැති කට්ටිය අනිවාර්යයෙන්ම මගේ YouTube එක subscribe කරන්න. එතකොට අපේ base plate cold breeze AG blind deploy snu කියන කට්ටියගෙත් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි set එකක් ගාලා තව චුට්ටි වෙලාවකින් අපි එන ඔයගලන්ට රිසල්ට් ෂීට් එකක් අරගෙන ඉතින් see you soon.
ඉතින් boys and girls ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ last standings ඒ කියන්නේ last map එකේ standings අරගෙන ඉතින් last map එකේ අපේ එරංගල් map එකේ ඉතින් standings තමයි අපි දැන් අරන් ආවලා තියෙන්නේ. තව විනාඩි ස්වල්ප වෙලාවකින් ඒ කියන්නේ චූටි වෙලාවකින් අපි ඔයගලන්ට මුළු ටූර්නමන්ට් එකේම standings දෙනවා. ඉතින් හැබැයි standings දුන්නට අපි ඒව රීචෙක් කරනවා ආයෙත්. මොකද මේක කරන්නේ හදිස්සියේ කරන හින්දා සමහර විට mistakes වෙන්න පුළුවන්. අපි ආයෙ check කරනවා. check කරලා ඉවරලා හෙට හරියටම ඔයගලන්ට
accurate standings දෙනවා. මේවත් accurated. හැබැයි අපි ආයෙත් රීචෙක් කරලා ඔයගොල්ලන්ට හෙට තමයි standings දෙන්නේ. ඉතින් ඒ standings එක මේ standard ඒ standard වෙනසක් වෙන එකක් නැහැ. mistake එකක් තිබ්බොත් මිසක් නැත්තම් වෙනසක් වෙන්නේ නැහැ. ඒ විදිහටම තමයි තියෙන්නේ මේ standings. හැබැයි අපි කියලා තියෙනවා teams 16ටම procedure එකක්. ඒ 16 ඒ විදිහටම කරොත් තමයි ඒගොල්ලන්ගේ places ඒගොල්ලන්ට secure වෙන්නේ. මම ආයෙත් කියන්නම් අපි procedure එකක් කිව්වා ඒගොල්ලන්ට. අපි ඒ විදිහට තමයි අපි ඉල්ලුවේ සාධාරණ විදිහට ඒ දේවල් අපි ඒ procedure එක follow කරනවා. ඉතින් කවුරුත් වැරදිට හිතන්න එපා. ප්ලේස්මන්ට් එක ඒගොල්ලන්ට secure වෙන්නේ ඒගොල්ලන් ඒ procedure එක හරියට follow කරලා තියනවා නම් විතරයි. ඉතින් අපි යනවා ටක් ගාලා අපේ leaderboard එකට. leaderboard එකේ දැනටමත් ඒ කියන්නේ අපේ රංගල් map එකේ dominate කරලා තිනවා. code black set එකේ ලකුණු 40ක් අරගෙන points 20යි kills 20යි ලකුණු 40ක් අරගෙන ඊට පස්සේ team maximum අරගෙන තිනවා points 14ක් team ISSL අරන් තිනවා points 10ක් call force අරන් තිනවා ලකුණු 10ක් එතකොට B2R team nasty අරන් තිනවා ලකුණු 10ක් DHG Bloodthirst අරන් තිනවා ලකුණු 8ක් එතකොට radical set එකේ ලකුණු 8ක් WGTR Black Cats අරන් තින ලකුණු 7ක් B2R set එක ලකුණු 7ක් team SL ගේ ලකුණු 6යි එතකොට SL family එක ලකුණු 5යි එතකොට esports sorry SLDR esports අරන් තින ලකුණු 3ක් team Zeus DXG2TM දෙගොල්ලම අරන් තින ලකුණු 2 එතකොට WG4K 24K goal bullet track අරන් තින ලකුණු 1 ඉතින් මෙහෙම තමයි ඒගොල්ලන්ගේ ස්ටෑන්ඩින්ග්ස් යන්නේ. ඉතින් ෆස්ට් 5 ප්ලේසස් තියෙන්නේ මේ විදියට කෝඩ් බ්ලැක් 1 ටීම් මැක්සිමම් 2 third place එක ISL 3 එතකොට fourth place එක 2D cold first then fifth place එක B2R team nasty. ඉතින් මොකද හිතන්නේ cold blitz ඔයාලට මේ ටීම් පහ ගැනයි cold blacks ගැනයි. ඉතින් cold blacks ඔයා දකින්න නැති kills 20ක් එක්ක තමයි placement point 20ක් කරන් තියෙන්නේ. මොකද හිතන්නේ ඔයාලට? අනිවාර්යෙන් මං හිතන්නේ කෝඩ් බ්ලැක්ස් ටීම් එක යම් කිසි තරමක් කලින් මැප් වල මොන හරි වෙනසක් කරා නම් මං හිතන්නේ ටිකක් කිල්ස් අතර ප්ලේස්මන්ට් අතර හිටියා නම් මං හිතන්නේ ඒගොල්ලන්ට ලොකු chance එකක් තිබුණා මේ ටූර්නමන්ට් එකේ හොඳ ප්ලේස් එකකට එන්න. නමුත් මං හිතන්නේ අවාසනාවකට ඒගොල්ලන්ට මං හිතන්නේ මුල් මැච් වල ගොඩක් පොයින්ට්ස් තිබුණේ නැහැ. ඉතින් අපි දන්නේ නැහැ තාමත් පොයින්ට් එකතු වෙලා පොඩි පොයින්ට්ස් එකතු වෙලා එනකොට මොන වගේ ප්ලේස් එක කෝඩ් බ්ලැක්ස් ඉදීද කියලා. ඉතින් නමුත් මං හිතන්නේ හොඳ ෆයිට් එකක් දුන්නා කෝඩ් බ්ලැක්ස් ටීම් එක කිල්ස් 20ක් මං හිතන්නේ ෆස්ට් ටයිම් තමයි අපි මේ ටූර්නමන්ට් එක පුරාවටම මන්දා. නමුත් ෆයිනල් එකේ මම දැකපු වැඩිම කිල්ස් ප්‍රමාණය දැනට අරගන්න මං හිතන්නේ කෝඩ් බ්ලැක්ස් අරගෙන පුළුවන් උනේ. මං හිතන්නේ හොඳ කිල්ස් 20ක් එක්ක මං හිතන්නේ චිකන් ඩිනර් එකක්. ඉතින් සෙකන්ඩ් ප්ලේස් එකට ආපු අපේ මැක්සිමම් ටීම් එක ගැන කියනවා නම් ඉතින් මැක්සිමම් ටීම් එක මං හිතන්නේ ලාස්ට් 2 මැචස් වල තමයි ඒගොල්ලෝ පොඩ්ඩක් ඉස්සරහට ආවේ. නමුත් ඒගොල්ලෝ මං හිතන්නේ කලින් මැප් වල කිල්ස් තිබුණාට නමුත් ප්ලේස්මන්ට් අතින් බලනකොට ඒගොල්ලෝ ටිකක් පහලින් හිටියේ. ඉතින් ඒ හින්දා මං හිතන්නේ ඒගොල්ලන්ට ගොඩක් පොයින්ට්ස් තිබුණා. නමුත් මං හිතන්නේ කොහොම වෙයිද කියලා තාම හිතා ගන්න බෑ මේ පොයින්ට්ස් ඇඩ් වෙලා එනකොට. නමුත් මං හිතන්නේ අවසාන මැප් එකේ මං හිතන්නේ හොඳ ෆයිට් එකක් කියන්නේ ෆයිට් එකක් කෙසේ වෙතත් හොඳ ඔල්වෙන් සෙල්ලම් කරා කිව්වොත් ඇත්තටම හරි සෙකන්ඩ් ප්ලේස් එකට එන්නේ. ඉතින් ඒ හින්දා අවසානයේ මං හිතන්නේ කවුන්ට් වෙලා එනකොට ඒගොල්ලන්ටත් මොන වගේ දෙයක් වෙයිද කියන එක හිතා ගන්න අමාරුයි. ISSL ටීම් එක අවාසනාවන්ත විදිහට මං හිතන්නේ අවසාන මැප් එක දක්වාම හොඳ කිල්ස් අතර හිටපු ටීම් එකක්. ඇත්තටම IronSide මං හිතන්නේ හැම මැච් එකකම කිල්ස් 5කට වඩා තිබුණා වගේ මම දැක්කේ ISSL ටීම් එකට. ඉතින් අනිවාර්යයෙන්ම මැප් එකම කිල්ස් අතර හිටපු ටීම් එකක්. නමුත් ප්ලේස්මන්ට් පොයින්ට් අතින් බලනකොට ඒගොල්ලන්ට මං හිතන්නේ ගොඩාක් ලොකු ප්ලේස් එකක ඉන්න බැරි වුණා. ඉතින් ඒ හින්දා මං හිතන්නේ ISSL ටීම් එකේ පොයින්ට්ස් කොහොම වෙයිද අවසානයේ එකතු වෙලා එනකොට කියන එක හිතා ගන්න අමාරුයි. නමුත් අපි දැක්ක ෆස්ට් මැප් තුන ඉවරනකොටම ISSL ටීම් එක ෆස්ට් ටීම්ස් තුන අතර හිටියා. ඉතින් නමුත් කොහොම වේද දන්නේ. නමුත් මේ මැප් එකේ පොයින්ට්ස් එක බලනකොට රැඩිකල්ස් B2R team SL ඒ සෙට් එකම මම හිතන්නේ ගොඩක් කලින් ටීම්ස් කිල්ස් අතර හිටපු ටීම්ස් සහ ප්ලේස්මන්ට් අතර හිටපු ටීම්ස් තුනක් මේ මැප් එකේදී පොඩ්ඩක් පසුබෑමකට ලක් වෙලා තියෙනවා. ඉතින් අපි දැක්කා ටීම් SL ටීම් එකට ගොඩක් අවාසනාවක් දේවල් සිද්ධ වුණා. එකක වාහන පුපුරලා මරුණා. අනිත් එකේ මම හිතන්නේ අර මොකක්ද කියන්නේ
උඩින් යන්න ගිහිල්ලා මොකක්ද ඒකට කියන්නේ මට ඒකට කියන නම මතක නැහැ අතන මොකද දන්නේ නැහැ නම මම මොකද PUBG වල පොඩක් ඈත් වෙලා හිටියේ මේ දවස්වල එයා ග්ලයිඩර් එකේ ග්ලයිඩ් කරන්න ගිහිල්ලා මං හිතන්නේ එක්කෙනෙක්ව කිල් වුණා thank you very much best plate මං හිතන්නේ වචනේ ආවෙ නැහැ ඉතින් මං හිතන්නේ ග්ලයිඩ් කරන්න ගිහලා එතන අවාසනාවන්ත විදියට මං හිතන්නේ සදාශිව වෙන්න ඕනේ කිල් උනේ ඉතින් මං හිතන්නේ ඒක ලොකු පාඩුවක් වෙන්න ඇති ටීම් SL එකට ඉතින් ඒගොල්ලන්ගේ ඒගොල්ලෝ පොයින්ට් 4 හොඳ පොයින්ට් 4 අවසානයේ ඒගොල්ලෝ මොන වගේ තැනක දැන් මේ වෙනකොට ඉඳීද කියන එක හිතා ගන්න අමාරුයි. ඉතින් අනිවාර්යෙන් මම හිතන්නේ මේක මේ මැප් එක ගොඩක් ලොකු වෙනසක් වුණ මැප් එකක් සහ මම හිතන්නේ පොයින්ට් ටේබල් එක ලොකු වෙනසක් කරන්න පුළුවන් වුණ මැප් එකක්. ඉතින් IronSide අනිවාර්යෙන්ම ඉතින් ඔයා කියපු විදිහටම ඒ විදිහටම තමයි ඒ හැමදේම උනේ. ඉතින් බේස් ප්ලේට් මම හිතන්නේ මේ වෙලාව කතා කරන්න බැරි හැකියාවක් නැමැති හින්දුවා මම කතා කරන්න මේක ගැන. ඉතින් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ කියපු විදිහටම ඉතින් අපේ කෝල් බ්‍රිස් කියපු විදිහටම තමයි මේකේ මැප් එක පුරාවටම හැම ටීම් එකක්ම සෙල්ලම් කරේ. ඉතින් මම හිතනවා මේ හැබැයි පොඩි දෙයක් තියෙනවා කෝල් බ්‍රිස් මේකට එකතු කරන්න චූටි දෙයක්. මම හිතන්නේ එයා කිව්වේ කියන්නේ නැති මට ඇහෙන්නේ නැතුව ඇති. කෝඩ් බ්ලැක්ස්ලා මම හිතන්නේ ඩොමිනේට් කරා ඒ මැප් එක කිල් 20කින් මේ කියන්නේ අපිට හිතා ගන්න බැරි වුණා. මොකද ඒගොල්ලෝ after 5 matches overall standing වල ඒගොල්ලෝ හිටියේ top 15 වගේ. ඇත්තටම top 15 top 14 ඒ වගේ 13 වගේ තමයි හිටියේ. 13 14 15 ඒ වගේ තමයි හිටියේ. ඉතින් පාට විල්ලා කෙලින්ම ඒගොල්ලන් අර අපි තමයි කෝඩ් බ්ලැක්ස් ලා කියලා එකපාරට ලාස්ට් මැප් එකේ ඒගොල්ලන්ගේ නම බේරගත්තා කෙලින්ම ලකුණු 40ක් කෙලින්ම චිකන් ඩිනර් එකත් එක්ක ලකුණු 40ක් අරගෙන. ඉතින් මම දැකලා තිබුණ නැහැ මේ මැප් හයේ එකකවත් ලකුණු 40ක් ගහපු එක ටීම් එකක්. මම හිතන්නේ ඒක ඔයගොල්ලෝ දකින්න ඇති. මං දැක්කේ නෑ කවුරු චිකන් ඩිනර් එකක් ගහපු කට්ටියක් ලකුණු 40කට යනවා. මන්ද අපි දැක්ක ලකුණු 34කට 36කට 30කට 28කට ඒ වගේ ගණන් වලට නෑ. හැබැයි 40කට ගිහපු එකම ටීම් එක කෝල් එන්නේ කියන්නේ නූ බැලන්ස් එකේ කෝඩ් බ්ලැක්ස්ලා සෙට් එක. ඉතින් ෆ්‍රැග්ලා ඉතින් අපි ඒකෙන් ගොඩක් දේවල් දැක්කා. අපි ඒගොල්ලන්ගේ හැකියාව දැක්කා, පර්ෆෝමන්ස් දැක්කා ලාස්ට් මැප් එකේදී. හැබැයි අනිත් මැප් එකේදී ඒගොල්ලන්ගේ අවාසනාවට ඒගොල්ලෝ টপ 10 වත් එන්න බැරි විදියට ඒගොල්ලෝ එලිමිනේට් වුණා. හැබැයි මේ මැප් එකේදී ඒගොල්ලන් කවුද කියලා පෙන්නලා තියෙනවා. තාමත් ඒගොල්ලෝ ෆීල්ඩ් එකේ තාමත් ඉන්නවා කියලා පෙන්නලා තියෙනවා ලාස්ට් මැප් එකේදී. ඉතින් අපි හැමෝටම අපි දැක්කව. ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් මම හිතන්නේ තව විනාඩි 3-4ක් ඇතුළත total standings අපි දෙනවා. මම හිතන්නේ තාමත් total standings ඒගොල්ලෝ calculate කරන ගමන් ඉන්නේ. මොකද පොඩි mistakes වගේක් තිබිලා තියෙනවා. කලින් අපි calculate කරලා තිබ්බේ තව mistakes වගේක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ mistakes එක්කම අපි total standings අද දෙනවා. දුන්නත් අර අපි කිව්ව විදිහට ප්‍රොසීඩියර් එකට කට්ටිය වැඩ කරොත් තමයි ඒගොල්ලන්ට ඉස්සරහට ඒ අපේ ප්‍රොසීඩියර් එක අපි අරන් යන්නේ. මොකද සල්ලිවත් රෑන්ක් එකවත් නෙමෙයි මෙතන වැදගත්. හරියට ටූර්නමන්ට් එකේ රූල්ස් ෆලෝ කරන ටූර්නමන්ට් එකක් කියන්නේ මේ මගේ ටූර්නමන්ට් එකක්. මේ රූල්ස් නෙමෙයි මේක SLESA කියන්නේ ශ්‍රී ලංකන් e-sport association එකේ තියෙන රූල්ස් ෆලෝ කරලා තමයි ඒගොල්ලෝ ඒ ප්‍රොසීඩර් එක තමයි ඒගොල්ලෝ කරන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම ඒ ප්‍රොසීඩර් එක ෆලෝ කරන හැමෝටම අපිත් කැමති රෑන්ක්ස් දෙන්න සහ ඒගොල්ලන්ට ප්‍රයිස් පූල් එක දෙන්න. මොකද ප්‍රයිස් පූල් එක ඇත්තටම 50k. ඉතින් බෙදිලා යන්නේ 25 for first place, එතකොට 15 for second place and 10k to the third place. මං හිතන්නේ මට මතක විදියට මට හරියට මතක නැහැ. මම්ම තමයි දෙන්නේ. හැබැයි මට හරියට මතක නැහැ කොහොමද බෙදිලා තියෙන්නේ කියලා. මේ කොහාර 50k තියෙනවා. ඔයගලන්ට ගාන්ට ගන්න බලුවන්. මං ගාන්ට හෙට උදේ වෙනකොට මේ මම ඔක්කොම හෙට දවස් ඇතුළත මං සෙටල් කරනවා. මම තියන් ඉන්නේ නැහැ කිසිම දෙයක්. හැබැයි හෙට උදේ වෙනකොට ප්ලේයර්ස් ලගේ වගකීම තමයි අපි ඉල්ලපු දේවල් ඒගොල්ලෝ අපිට දෙන එක. නැත්ද බේස් ප්ලේට් කෝල් බ්‍රිස් ටූර්නමන්ට් එක වෙනවා නම් ටූර්නමන්ට් එකේ ප්‍රොසීඩර් එක ෆලෝ කරන්න ඕන. මොකද නැත්නම් ඒගොල්ලන්ට රෑන්ක්ස් නැති වෙනවා. සහ ඒගොල්ලන්ට තියෙන ප්‍රයිස් පූල් එක නැති වෙනවා. හැබැයි ඒ ප්‍රයිස් පූල් එක නැති වුණා කියලා අපි නොදී ඉන්නේ. අපි ඊළඟ ඉන්න ප්ලේස් එකට ඒගොල්ලන්ගේ ප්ලේස් එක දීලා හරි ප්‍රයිස් පූල් එක දෙනවා. රෑන්ක් එක නම් මම දන්නේ නැහැ හරියටම. රෑන්ක් එක ගැන මම දන්නේ නැහැ. ප්‍රයිස් පූල් එක නම් යන්නේ මේ විදියටයි. ඉතින් ඔයගොල්ලෝ ෆලෝ කරන්නේ මේ විදියට. අපිත් යනවා මේ විදියට.
අපිත් කැමති අපිත් කැමති ඔයගලන්ට සල්ලි දෙන්න. ඔයගොල්ලොත් කැමැත්තෙන් සල්ලි ගන්න අපේ ප්‍රොසීඩ් එක ෆලෝ කරලා. එච්චරයි මට කියන්න තියෙන්නේ. අපි තව විනාඩි 5ක් 6ක් ඇතුළත අපේ ෆයිනල් ස්ටෑන්ඩින්ග්ස් දෙනවා. ඉතින් stay tuned guys. තාමත් ඔයගොල්ලන්ගේ ටූර්නමන්ට් එක ඉවර නැහැ. හරියටම ඔයගොල්ලන්ට මං කිපු වෙලාවට ඔයගොල්ලන්ට ස්ටෑන්ඩින්ග්ස් හම්බෙයි ටූර්නමන්ට් එකේම. හැබැයි අපි හෙට උදේ වෙනකොට හරියටම ඇකියුරේට් කරලා හරියටම පෝස්ට් වලින් මැක්සිමම් පේජ් එකෙනුයි IronSide gaming පේජ් එකෙනුයි FB පේජ් එකෙනුයි ඔයගොල්ලන්ට ඒ කියන්නේ කොහොමද ඒකට කියන්නේ හරි පෝස්ට් එක කියන්නේ ටූර්නමන්ට් එකේ හරි පෝස්ට් අපි ඔයගොල්ලන්ට දෙනවා. මේ දෙන්නේ ඔයගොල්ලන්ට නිකන් ඕවරල් ස්ටෑන්ඩින් ෂීට් එකක් විතරයි. ඉතින් මං හිතන්නේ අපිට හම්බෙලා තියෙනවා කෙලින්ම ඕවරල් ස්ටෑන්ඩින් ෂීට් එක. ඔයගොල්ලන්ට තව විනාඩි 2ක් ඇතුළත අපිට ඕවරල් ස්ටෑන්ඩින් ඇවිල්ලා තිනවා. හරි මම හිතන්නේ තව විනාඩි 2ක් ඇතුළත ඔයගොල්ලන්ට අපි දාලා දෙනවා. මම හිතන්නේ එතකන් බේස් ප්ලේට් එක මොනවා හරි තියෙනවා නම් කතා කරන්න පුළුවන්. Yeah. Just like I said, we'll be getting the official post on our Inside Gaming, the Facebook page and also the WhatsApp groups. So you guys make sure you guys definitely have followed those respective pages, and also we'll be sharing it on live. So make sure that you guys subscribe to the channel, and because just like I said, there are some procedures that we expect from you, because I'm pretty sure if we make at least a slight mistake, it's a problem. Actually, it's a problem. So I'm pretty sure you guys would see that and would be like uncomfortable with it as well, pretty disappointed with it as well. So if that is the case, I feel like with that aside, we expect the same thing from you. So guys, make sure you guys submit the necessary required data, and for us to make sure the results are given out in a completely valid way. So I am හරි අපි දැන් ඔයගලන්ට පෙන්නනවා කෙලින්ම ඕවරල් ස්ටෑන්ඩින්ග්ස්. ඉතින් ඇත්තටම අපිට සතුටුයි ඕවරල් ස්ටෑන්ඩින්ග්ස් ගැන. අපි හිතන් හිටපු ටීම්ස් ඔක්කොම උඩට ඇවිල්ලා තියෙනවා. අපිට ඇත්තටම සතුටුයි. ඇත්තටම අපිට කියන්න වචන නැහැ. ඇත්තටම ඉතින් අපි ටක් ගාලා යමු ලීඩර්බෝඩ් එකේ ඇත්තටම. ඉතින් ගයිස් මෙන්න මේක තමයි ඔයගලගේ ෆයිනල් ඕවරල් ස්ටෑන්ඩින් එක ඩයිනමික් රේඩ් එකේ. කවුද දෙන්නලා තින්නේ කියලා ඔයගලන්ට පේන ඇති. WG B2R තමයි ඇත්තටම ෆස්ට් ප්ලේස් එක සිකියර් කරන් තියෙන ඩයිනමික් රේඩ් එකේ ෆස්ට් ප්ලේස් එක. ඒ කියන්නේ ඒගොල්ලන්ට 50k වලින් ඒගොල්ලන්ගේ ෆස්ට් ප්ලේස් එකට අයිති amount එක ඒගොල්ලෝ අරගෙන ඉවරයි. ලකුණු 109ක්. ඒ කියන්නේ total points 109ක්. place 1 points 71යි. kills 38කුයි අරගෙන කෙලින්ම WG B2R first place එක සිකියර් කරගෙන තිනවා ඩයිනමික් රේඩ් එකේ 2021 එකේ. අපි බලමු 2022 එකේ කවුද දන්නේ නැහැ තාම. හරිද? ඉතින් maximum esports second place එක අරන් එවලා තියෙන කෙලින්ම maximum esports එකේ team maximum එක තමයි kill points 39කුයි place 1 points 64කුයි අරගෙන ලකුණු 103කින් ඒ කියන්නේ පොඩි gap එකකින් තමයි කියන්නේ ලකුණු 6ක gap එකකින් second place එක අරන් තිනවා team maximum එක. ඉතින් පොඩක් ඉන්න third place එකත් අරන් තියෙන අපි ඒකත් කියලා ඉමු. නැත්තම් third place එක නිකන් අපි මොකක් හරි කරා වගේ වෙනවා. ඉතින් එන්නේ එකේ ඉතින් මේක දැන් ඇත්තටම බලද්දි පොඩ්ඩක් මම ඒකත් කියන්න හරියට මට ඇත්තටම ඒ වචනේ එන්නේ නැහැ. එන්නේ එකේ team SL එක තමයි ඒ කියන්නේ team ශ්‍රී ලංකා එක තමයි 39 kill points අරගෙන place 1 points එක 52ක් අරගෙන ඉතින් total 91ක් අරගෙන තමයි third place එක ඇවිල්ලා තියෙන්නේ. ඇත්තටම මට ඇත්තරම සතුටුයි. මේක ක්ලෑන් 3කින් තමයි ප්ලේසස් 3ම ගිහිල්ලා තියෙන්නේ. ඉතින් වුල්ෆ් ගෑන් එක පළවෙනි ප්ලේස් එක ගන්නවා. ඒකේ ෆස්ට් ප්ලේස් එක වුල්ෆ් ගෑන් එක ගන්න අතරේ සෙකන්ඩ් ප්ලේස් එක මැක්සිමම් ඊස්පෝට් එක ගන්න අතරෙම තර්ඩ් ප්ලේස් එක නූබ් බැලන්ස් එකට ගිහිල්ලා තිනවා. ඉතින් නූබ් බැලන්ස් එකේ කට්ටියත් මැක්සිමම් ඊස්පෝට් එකේ කට්ටියත් WG එකේ කට්ටියත් මම හිතන්නේ දැනටමත් සතුටු වෙනවා ඇති අනිවාර්යෙන්ම. ඉතින් මම ආයෙත් කියනවා WG B2R තමයි ෆස්ට් ප්ලේස් එක අරන් තින්නේ. සෙකන්ඩ් ප්ලේස් එක අරන් තින්නේ ටීම් මැක්සිමම් ෆැමිලි එකෙන්. ඉතින් තර්ඩ් ප්ලේස් අරන් තින්නේ එන්නේ ටීම් SL. ඉතින් මේ තුන් දෙනාට තමයි ප්‍රයිසස් යන්නේ. හැබැයි මේ තුන් දෙනා
අනිවාර්යෙන් මේ ප්‍රොසීජර් එක අපි කිව්වේ මේ තුන් දෙනා විතර නෙමෙයි මේ හැමෝම ඒගොල්ලන්ගේ ප්‍රොසීජර්ස් අපිට දෙන්න ඕන. මේ තුන් දෙනා අනිවාර්යෙන්ම ප්‍රයිස් පූල් එක ගන්න අර ප්‍රොසීජර් එක ෆලෝ කරන්න ඕනේ. ඉතින් හැමෝටම සුබ පැතුම් මං ගානේ IronSide Gaming එකේ ඕන ගානේ. ඉතින් ඕගලන්ට සුබ පැතුම් හැමෝටම මං හිතනවා ඉතින් කෝල් බ්‍රීස්ටර් බේස් ප්ලේට්ලයි අනිවාර්යෙන්ම ඒගොල්ලන්ට සුබ පතන්න ඕන ඇති මේ ටීම්ස් තුනට. ඉතින් මුලින්ම පටන් ගමු අපි ගැලින්ම බේස් ප්ලේට් එකේ. Yes, so just like I had said, I'm extremely happy as well. We've got WG, we've got MES, we've got NA, and just like that, guys, we've got the final overall standings of Dynami Raid 2021, presented by IronSide Gaming alongside Maximum Esports and Recursion XP strategic partners. So we've been through a very long way actually. There's so much hard work put onto this, especially our technical team. Have to thank them very much as well for making everything run so smoothly. And much more, we've got our entire Maximum team alongside Recursion X and all of those people who helped us to make this event a success, especially the guest streamers, our call breeze inclusive, especially the guest streamers. They've spent so much of their time here being with us to make this event possible, and I'm extremely happy. And I'd like to thank everyone. I'd like to thank everyone that was here, that helped us, and for all the positive feedback and all that. And it's quite, although it's the end of the tournament, we are quite happy because everything turned out to be okay. Everything turned out to be okay because I'm pretty sure this is IronSide's first tournament as well. So, I'm pretty sure he's extremely excited. He's extremely happy that everything turned out fine as well. If you could just see his face. So, just like that, guys. So, I'd like to congratulate all the winners. And without taking much time, I'd like to hand over the mic to Cole Breeze. Oh, මං හිතන්නේ මුලින්ම congratulations B2R team එක මං හිතන්නේ Bulls Gang B2R team එක first place එකට එනවා point 109ක් එක්ක මං හිතන්නේ මේ final එක පුරාවටම මං හිතන්නේ B2R team එක ඒගොල්ලන්ගේ skills ඒගොල්ලන්ගේ mind game එක ඒගොල්ලන්ගේ team work එක මං හිතන්නේ පෙන්නලා ඒගොල්ලෝ මං හිතන්නේ result sheet වල මං හිතන්නේ score boards වල උඩින්ම මේ මුල ඉඳලා මං හිතන්නේ පළවෙනි map එකේ ඉඳලා අවසාන map එක වෙනකම් උඩින්ම ඉඳලා මං හිතන්නේ points 109ක් එක win එක Dynami Raid 2021 එක win කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් winners ලා වෙන්නේ WG B2R team එක, well played B2R team එක මං හිතන්නේ 109ක් එක්ක win එකට ගියාට මං හිතන්නේ ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ලැබෙන්න ඕන ඒ gifts ඒගොල්ලන්ගේ prizes අනිවාර්යෙන් IronSide ඔයගොල්ලන්ට ලබා දෙයි ළඟදිම. ඉතින් ඒ දේවල් වලට ඉතින් අනිවාර්යයෙන්ම සූදානමින් ඉන්න. ඒ වගේම second place එකෙන් Maximus Esports team maximum set එක ඉතින් මං හිතන්නේ ඒගොල්ලෝ ලොකු වෙනසක් කරපු ටීම් එකක් මේ ටූර්නමන්ට් එක පුරාවට. ඉතින් අපි දැක්කා මං හිතන්නේ ඒගොල්ලෝ පහළ ඉඳලා උඩටම ආපු ටීම් එකක් මේ ටූර්නමන්ට් එක almost win කරන්න පුළුවන් වුණා. මං හිතන්නේ ඒගොල්ලන්ටත් second place එකම කියන්නේ අනිවාර්යයෙන්ම win එකක්. ඉතින් ඔන්න second place එකට එන්නේ team maximum set එක team points 103ක් එක්ක. ඉතින් ලොකු difference එකකින් නෙමෙයි මං හිතන්නේ second place එකට එන්නේ. නමුත් මං හිතන්නේ හොඳ ෆයිට් එකකින් පස්සේ second place එක ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ ටීම් එකට congrats මං හිතන්නේ ඒගොල්ලොත් ඒගොල්ලන්ගේ price එක ඉතින් ඒගොල්ලන්ගේ මේ ටූර්නමන්ට් එක පුරාවට තිබුණ ඒගොල්ලන්ගේ දක්ෂතාවය මං හිතන්නේ ඒ හැමදේම පෙන්නලා ඒගොල්ලන්ගේ price එක ගන්න ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම පුළුවන් වෙයි. ඉතින් ඔන්න team SL මං හිතන්නේ තවත් හොඳ ෆයිට් එකක් දුන්න ටීම් එකක් තමයි. ඉතින් මේ first second third ආපු ටීම්ස් තුනම මං හිතන්නේ chicken dinners ගහපු ටීම්ස් තුනක්. ඉතින් ඔන්න team SL මං හිතන්නේ third match එකේ chicken dinner එක ගහන්න පුළුවන් වෙනවා. නමුත් මං හිතන්නේ එතනින් එහාට ඒගොල්ලෝ පොඩක් struggle වෙනවා. ඒගොල්ලෝ මං හිතන්නේ zone එකට එනකොට ඒ හැම දෙයකම මං හිතන්නේ ඒගොල්ලෝ පොඩක් struggle වෙනවා. නමුත් මං හිතන්නේ මේ ටූර්නමන්ට් එකේ මේ ටූර්නමන්ට් එක පුරාවට මේ ෆයිනල්ස් පුරාවට මං හිතන්නේ ලොකුම දක්ෂතාවයක් පෙන්නපු තවත් ටීම් එකක් තමයි ටීම් SL කියන්නේ. ඉතින් අනිවාර්යෙන් ඒගොල්ලන්ගේ දක්ෂතාවය ඉතින් ඔයගොල්ලෝ දන්න කට්ටිය දන්නවා. ඉතින් ඒ හින්දා ඒගොල්ලන්ට සුබ පැතුම් points 91ක් එක්ක මං හිතන්නේ third place එක එන්න පුළුවන් වෙනවා. ඉතින් මං හිතන්නේ අනෙක් ටීම්ස් එක්කත් බලනකොට ISSL, Soldiers, Radicals, Squad Blacks මං හිතන්නේ හොඳ ෆයිට් එකක් දුන්න ටීම්ස් ටිකක්. ඊට අමතරව Zeus, SL Family, Cold Force, Black Cats, Bloodthirsty, 2TM, Nasty, 24K Gold, Bullet Tracks ඒ හැම ටීම් එකකටම අනිවාර්යයෙන්ම සුබ පතනවා මේ ෆයිනල් එක ප්ලේ කරන්න. ලංකාවේ මං හිතන්නේ හොඳම ටීම්ස් ආවේ මේ ටූර්නමන්ට් එකට. ඉතින් ඒ ටූර්නමන්ට් එකේ ඒ ටීම්ස් අතරින් මං හිතන්නේ ටීම්ස් 16 අතරට ඇවිල්ලා මං හිතන්නේ අවසාන ෆයිනල් එක ප්ලේ කරලා හොඳ ෆයිට් එකක් දෙන්න පුළුවන් වුණ එක ගැන අනිවාර්යයෙන්ම සුබ පතනවා හැමෝටම.
ඉතින් ආයෙත් වරක් B2R ටීම් එක සුපපතන අතර මම හිතන්නේ IronSide ඉතින් ඇති IronSide තව මම හිතන්නේ IronSide ගේ මූණ දැක්කම ඇත්තට අපිට කිව්ව හැකි කොච්චර සතුටින්ද IronSide ඉන්නේ කියලා මේ දවස් ගාණක් පුරාවට මේ ටූර්නමන්ට් එක කරලා මම හිතන්නේ අවසාන අයන් මුණ පෙන්නන්න මුණ අනිවාර්යෙන්ම රිසල්ට් එක බලන්න පුළුවන් එක ගැන ඉතින් මම හිතන්නේ මේ තියෙන ඕවර්ऑल ස්ටෑන්ඩින් මේ තියෙන විනර්ස්ලා ඉතින් මේ ටූර්නමන්ට් එක ඔහොම තමයි ඉවර වෙන්නේ IronSide ඉතින් අපි බලමු ටූර්නමන්ට් එක අපි බලාපොරොත්තු වෙන 2020 අනිවාර්යෙන්ම මේ වගේ ටූර්නමන්ට් එකක් කරලා හැකියාව ලැබෙයි IronSide හැකියාව ලැබේවා කියලා ඉතින් මම හිතන්නේ 2022 සතුටු මූණක් තියෙන මම හිතන්නේ ඉතින් අනිවාර්යයෙන්ම මේක බේස් ප්ලේට් ඇවිල්ලා මේ ටූර්නමන්ට් එකක් සාර්ථකව ඉවර කරගත්තාම ওই මූණ තමයි අපිට හැම ටීම කෙනෙක්ගෙම හැම හොස්ට් කෙනෙක්ගෙම දකින්න හම්බෙන්නේ ඉතින් මම හිතන්නේ ඒක ඇත්තටම ගොඩක් හැමෝටම කරන්න පුළුවන් දෙයක් නේ මේ IronSide කරලා පෙන්නුවේ. ඉතින් අපි බලමු ඉස්සරහටත් මේ දේ කන්ටිනියු කරන්න පුළුවන් වෙයි කියලා ඉතින් බලාපොරොත්තු වෙනවා. IronSide ඔන්න. ඉතින් මට මතක් කරන්න ඕනේ ටොප් 3 ටීම්ස් ගැන විතරයි මං කිව්වේ මං ඒක අනිත් ටීම්ස් ගැන අන්තිමට කියන්නේ හිටියේ අන්තිමට කියන්නේ ඒගොල්ලෝ පල්ලෙහාට දාලා නෙමෙයි මම කතා කරන්න හිටියේ මම ඒගොල්ලෝ ගැන වෙනම කතා කරන්න හිටියේ ඉතින් බේස් ප්ලේට් භාගයක් කිව්වා කෝල් බ්‍රිස් භාගයක් කිව්වා මම ඉතුරු භාග කියන්නම් මට ඇත්තටම සතුටුයි ISSL සෙට් එක තමයි මේකේ කිල්ස් වැඩිපුර අරන් තියෙන්නේ ඉතින් කිල්ස් 46ක් අරන් තිනවා ISSL සෙට් එක වෙල් ප්ලේඩ් ඒගොල්ලන් කිල් 80 ප්ලේස්මන්ට් පොයින්ට්ස් 80ක් අරන් තිනවා ඉතින් කෝල් බ්‍රිස් කිව්වා වගේම අනිත් ස්ක්වොඩ්ස් ඔක්කොම ඒ කියන්නේ අනිත් ක්ලෑන්ස් ඔක්කොගම එතකොට සෝල්ජර්ස් ස්පෝර්ට්ස් ටීම් රැඩිකල්ස් කෝඩ් බ්ලැක්ස් ටීම් සිව්ස් SL ෆැමිලි 2D කෝල් ෆෝස් එතකොට TR බ්ලැක් කැට්ස් DXG Bloodthirsty DXG 2TM B2R Team Nasty එතන 24K goal bullet track ඉතින් මේ හැම ටීම් එකක්ම well performed කරපු clans තමයි ඉතින් හැමෝම ඉතින් මේ overall standings වල ඉන්න finals වලට තේරුණ අය වගේම ඒ කියන්නේ quarter finals වල එතකොට අපේ group stages වලට ආපු ටීමුත් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ ඒගොල්ලොත් ඒ කියන්නේ ලංකාවේ නම තියපු clans ඒ කියන්නේ සාමාන්‍ය රෑන්ක් ටූර්නමන්ට් එකකට එන්නේ ගොඩක්ම නම තියපු ක්ලෑන් විතරක්ම නෙමෙයි ගොඩක් අලුත් ක්ලෑනුත් එනවා. ඉතින් ඒ හැම ක්ලෑන් එකක්ම මතක් කරනවා හැම ක්ලෑන් එකකට මම තැන්ක් යූ කරනවා. ඒ කියන්නේ හැම ක්ලෑන් එකක්ම මගේ ටූර්නමන්ට් එකට මේක මගේ ටූර්නමන්ට් එකක් විතරක් නෙමෙයි මේක මේ ටූර්නමන්ට් එකට ආවට තැන්ක් යූ හැමෝටම. ඉතින් මම මතක් කරන්න ඕනේ මගේ පිටිපස්සෙන් ඉඳන් වැඩ කරපු ඇත්තටම කට්ටිය ගැන ඉතින් තනුල ග්‍රම්පි සිම්බෑඩ් රියෝ ප්‍රමුඛ හැමෝටම එතන RX එකේ හැමෝටම එතකොට කමි අයියා ඩේවි අයියා එතකොට ලකියා ඒ මැක්සිමම් එකේ හිටපු කට්ටියට එතකොට C7 esports clan එකට DXG esports clan එකට එතකොට තව ඒ දෙකට සහ මම එකී නොකී මෙකී නම් නොකී හැමෝටම මම තෑන්ක්ස් කරන්න ඕනේ. එතකොට මගේ ස්ට්‍රීමර්ස්ලාට පිටිපස්සේ ඉඳන් උදව් කරපු ස්ට්‍රීමර්ස්ලා එතකොට මගේ ඇතුළට ආපු ස්ට්‍රීමර්ස්ලා ඒ කියන්නේ අපේ ලයිව් එකට ආපු ස්ට්‍රීමර්ස්ලා එතකොට බේස් ප්ලේට් කෝල් බ්‍රීස්ට් AG පැන්තර්ට එතකොට ඩිප්ලොයිට බ්ලයින්ඩ් ස්නූට ඒ හැමෝටම අනිවාර්යෙන් මම thank you කරනවා අනිවාර්යෙන් මාත් එක්ක සෙට්ලා හිටට මේ ටූර්නමන්ට් එක මට දැනටමත් ලොකු ප්‍රශ්නයක් වෙලා නැහැ කාගෙන්වත් ඒ කියන්නේ ලොකු ප්‍රශ්න වෙලා නැහැ චූටි ප්‍රශ්න තියෙනවා හැබැයි ඒවා අපි විසඳගෙන අපි මේ ටූර්නමන්ට් එක අපි හෙට උදේ හෙට හවස හෙට දවස් ඇතුළත අපි ඉවර කරනවා ඒ කියන්නේ මේ ටූර්නමන්ට් එකේ අනිත් වැඩ ටික ඒ කියන්නේ මේ ටූර්නමන්ට් එක දැනට අපි ලයිව් ස්ට්‍රීම් එකේ ඉස්සරහින් ඉවරයි හැබැයි ලයිව් ස්ට්‍රීම් පිටිපස්සෙන් තා චූටි වැඩ වගේක් තියෙනවා එතකොට ප්‍රයිස් පූල්ස් එතකොට checkings ID checkings ඒව ටික අපි ඔක්කොම ඉවර කරනවා හෙට දවස් ඇතුළත. ඉතින් අපි ඔක්කොම ඉවර කරලා පස්සේ අපි ඔයගලන්ට ප්‍රයිස් පූල් එක දෙන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අනිවාර්යෙන්ම මතක් කරන්න ඕනේ ලයිව් එක බලන්න ආපු කට්ටිය එතකොට ලයිව් එක ෂෙයා කරපු කට්ටිය ලයිව් එකට ලයික් කරපු කට්ටිය Facebook එකට ආපු කට්ටිය YT එකට ආපු කට්ටිය කියලා හැමෝම මතක් කරනවා හැමෝටම thank you අපිත් එක්ක සෙට්ලා හිටියට අනිවාර්යයෙන්ම IronSide gaming එක සෙට්ලා හිටියට ඉතින් අපි අමතක කරන්න නරකයි maximum e-sport එක තමයි strategic partner ඒ කියන්නේ හැමදේම පිටිපස්සේ ඉඳලා කරේ post එතකොට රිසල්ට්ස් ඒ හැමදේම කරේ පිටිපස්සේ ඉඳලා මැක්සිමම් එක එතකොට RX ටීම් එක ඒ රිසල්ට්ස් හදපු එක එතකොට ෂීට්ස් හදපු එක අනිවාර්යයෙන්ම තනුල ග්‍රම්පි සිම්බෑඩ් ඒ වගේ කට්ටියත් එක්ක අපේ සෙට් එකේ වැඩ කරපු අනිත් කට්ටිය මට නම් ගොඩක් කියවන්න මෙතන වෙලාවක් නැහැ මොකද අපි